අයිබෝවන් සුබ උදෑසනක්. කොළඹ ආනන්ද විද්‍යාලය සහ කුරුණෑගල මලියදේව විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ දෙවන සහ අවසාන දිනේ සජීව විකාශය සමග නැවතත් ඔබව සම්බන්ධ කරගන්නවා කොළඹ ආනන්ද විද්‍යාල ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සිට. සුබ උදෑසනක් කමිල. සුබ උදෑසනක් සචින්. අදිනය විශේෂයෙන් ආනන්ද විද්‍යාලයට සහ මලියදේව විද්‍යාලයට අතිශයම වැදගත් දිනයක්. ඊ දිනේ තරගයේ සම්පූර්ණ ගෞරව හිමි කරගත්තේ ඊ දිනේට ආනන්ද විද්‍යාලය ඔවුන් ලකුණු 83 ඊ දිනේ තරගය නැත කරන විට කඩුල්ලක් දැවි. ඊ දිනේදී කඩලු 21ක් දැවි ගියා දිනේ තුලදී. පන්දු 95කදී ඒ තමයි විශේෂම සිද්ධිය බවට පත් වුණේ. ඔව් ඒ වගේම ඊයේ දිනයට සාපේක්ෂව අද දිනේදී නම් තරම්ම හොඳ අවරශ්මයක් පතිත වන්නේ නැහැ කොළඹ ආනන්ද ක්‍රීඩාංගණයට. තරමක් වලාකුළින් බර වූ අහසක් තමයි මේ වන විට අපට දිස්වන්නේ. කෙසේ නමුත් තරගය උදෑසන 9:40ට ආරම්භ කිරීමට දැනට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. මේ අද උදෑසන කණ්ඩායම් දෙකම ඔවුන්ගේ මූලික පුහුණුවීම් කටයුතු සිදු කරපු ආකාරය කොළඹ ආනන්ද විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු තරංග ලියනපතිරණ මහතා මේ ඔවුන්ගේ ක්‍රීඩකයින් හට මූලික පුහුණුවීම් ලබා දෙන ආකාරය. හොඳයි. තනතිරුවේ වාර්තාව රැගෙනීම සඳහා මයිකල් ඇඩම්ස් එහි සිටිනවා. අපි දැන් ඒ වෙත යොමු වෙමු. Down here at Ananda Mawatha for the second day for the pitch report. Let's have a look at the pitch. If you look at this area, the business end of the pitch, it was hard yesterday, but the bowlers dominated, and you can see these cracks. These are going to come into play with all these with the spinners in. Won't be hard to bet on, but end of the day it's going to be between the Anand bowlers and the Maliyadewa batsman. හොඳයි. තනතිරුවේ වාර්තාව එසේ මයිකල් අපට රැගෙන ආවේ. ඉතින් කොළඹ ආනන්ද විද්‍යාලයේ ඊයේ දිනේදී කාසියවාසිය ජයග්‍රහණය කරමින් පළවෙනි ඉනිම සඳහා ලකුණු 175ක් ලබා ගත්තා. එහිදී ලක්ෂිත කුලරත්න ඔවුන්ගේ පළමු කඩුල්ල ලෙස ලකුණු 11කට දැවී ගියා. ඉන් අනතුරුව තමයි තරගයේ ඊයේ දිනේදී වාර්තා වූ හොඳම සම්බන්ධතාවය ගොඩනැංවුවේ නුෂාල් ධර්මරත්න සහ නිත්ම කරුණාරත්න. ඉතින් අපි බලමු මේ සම්බන්ධතාවය ඊයේ දිනේදී ගොඩනැංගුණේ කෙසේද කියලා. ඊයේ දිනේදී ඔවුන් දෙදෙනා දෙවන කඩුල්ල සඳහා ලකුණු 78ක අගනා සම්බන්ධතාවය ගොඩනැංවුවා නායක නිත්ම කරුණාරත්න ඒ වගේම නුෂාල් ධර්මරත්න. මොවුන් දෙදෙනා මේ තරග වාරය තුල මෙවැනි ආකාරයේ සම්බන්ධතා ගොඩනැංවූ පළමු අවස්ථාව මේ නෙමෙයි. මොවුන් දෙදෙනා මීට පෙරත් ශතක සම්බන්ධතා අර්ධ ශතක සම්බන්ධතා කිහිප වාරක්ම ගොඩනංවා තිබෙනවා මෙවර තරග වාරය තුල. ඉතින් දෙවන කඩුල්ල වෙනුවෙන් මේ පන්දු 78කදී ගොඩනැංවුණු වේගවත් ලකුණු 78 සම්බන්ධතාවය ආනන්ද පළමුවෙනිම ලකුණු 175ක් දක්වා රැගෙනෙන්නට විශාල අඩිතාලමක් බවට පත් වුණා. මේ සම්බන්ධතාවය අවාසනාවන්ත ලෙස දුවද්දී දැවී යාමකට හසුව බිඳ වැටුණා. ඉතින් නෙත්ම සහ නුෂාල් ඉතාමත් හොඳින් මලිදේව පන්දු යවන්නන් තෝරා බේරා ගනිමින් ඔවුන් යොමු කරන දුර්වල පන්දු තෝරා බේරා ගනිමින් ඉතාමත් හොඳ පිතිකරණයක නිරත වුණා. ඔවුන්ගේ තනතිරුව මත පුල් කිරීම, ඩ්‍රයිව් කිරීම ඉතාමත් හොඳ පිතිකරණ දස්කමක් ඊයේ දිනේදී ඔවුන් දෙදෙනා අපට ප්‍රදර්ශනය කළා. ඉතින් මේ සම්බන්ධතාවය බිඳ වැටුණායින් අනතුරුව තමයි මලියදේව විද්‍යාලය නැවතත් තරගයට අවතීර්ණ වුණේ. ඔවුන් මලියදේව විද්‍යාලයේ සකිඳු විජේරත්න ආනන්ද පළමුවෙනි ඉනිමේ කඩලු 5ක් දවා ගත්තා. මේ නුෂාල් ධර්මරත්න එල්ල කර ඩ්‍රයිව් පහර. මේ වමත් සහ දකුණත් පිතිකරුවන් යුගලය ඊයේ දිනේදී ආනන්ද පළමුවෙනිම හොඳ මට්ටමක් දක්වා රැගෙනීමට විශාල සවියක් වුණා. ඉතින් ඔවුන් ලකුණු 175ක් ලබාගත් පන්දුවර 47කුත් එක් පන්දුවක් අවසානයේ නුෂාල් ධර්මරත්න ලකුණු 40යි, නිත්ම කරුණාරත්න ලකුණු 42යි. නුෂාල්ගේ ඉනිම 4 පහර 7කින් වර්ණවත් වුණා. ඒ වගේම නායක නිත්ම කරුණාරත්නගේ ඉනිම 4 පහර 5ක් සහ 6 පහරකින් වර්ණවත් වුණා. ඉතින් ආනන්ද පළමුවෙනි මේ වැඩිම කඩලු දවාගත්තේ සකිඳු විජේරත්න. ඉතින් විනිසුරුන් දැන් පිටියට අවතීර්ණ වෙනවා. මා ඔබට පැවසුවා ඊයේ උදෑසන තරම් හොඳ අවරශ්මයක් කොළඹ ආනන්ද ක්‍රීඩාංගණයට පතිත වන්නේ නැහැ. මේ ඔබට පෙනෙන්නේ ආනන්දයට ඉහළින් තිබෙන හස්කුස මේ වන විට තිබෙන තත්ත්වය. තරමින් වලාකුලින් බර වුණු ස්වභාවයක් තමයි අපිට පෙනෙන්න තිබෙන්නේ කමිල.
ඔව් තරමක් වලාකුළු ගහන අහස් කුසක් තමයි අපිට දිස්වන්නේ. නමුත් මා සිතන ආකාරයට එතරම් තර්ජනයක් නෑ සචින් දැනට. නමුත් තරගය නියමිත වේලාවට ආරම්භ කරන්නට සෝදානම් ප්‍රධාන විශ්වකරුවන් වන ක්‍රිෂාන්ත රොද්රිගෝ සහ ඩිහාන් පීරිස් දැන් ක්‍රීඩා පිටියට පැමිණ තිබෙනවා. මේ තනතිරු ආවරණ විශේෂයෙන් තනතිරු ආසන්නයේ රඳවා තිබුණේ වර්ෂාව ඇද හැලුණොත් ඉතා ඉක්මනින් තනතිරු ආවරණය කරන්නට. ඔව් අපි දැන් යොමුමු ඊයේ දිනේදී සකිඳු විජේරත්න දැක්වූ කඩලු පහේ දස්කම් වෙත. ඔහු තමයි මලියදේවේ ප්‍රධාන වමත් දඟපන්දු ඔහු එක්දින තරඟාවලියට ඒ කොටසෙත් වැඩිම කඩලුලාභීන් 5 දෙනා අතර පෙරමුණ ගන්නට සමත් වුණා. ඉතින් ඔහු ඊයේ දිනේදී ඉතාමත් හොඳ පන්දු යැවීමේ දස්කමක් පෙන්눔 කරා. ආනන්දේ මුල් පෙළ කඩලු රැසක් ඔහුගේ ගොදුරු බවට පත් වුණා. කෙටි වේගවත් පන්දු ඒ වගේම හොඳ දඟ කැවීමක් හොඳ ඉපලුමක් ලබා ගැනීමට ඔහුට හැකියාව ලැබුණා. කමිල දැන් මේ තිබෙන කාලගුණික තත්ත්වයත් එක්ක අද උදෑසන මලියදේව පන්දුයානන් කුමන ආකාරයෙන්ද මේ තිබෙන වාතාවරණය වාසියකට ගන්න ඕනේ මේ කාලගුණික තත්ත්වයත් එක්ක ඔවුන් ආරම්භක පන්දුවාර කිහිපයේ වේග පන්දුයානන්ගෙන් ක්‍රියාත්මක කළයි කියලා ඔබ විශ්වාස කරනවද? අනිවාර්යයෙන්ම සචින් ඊයේ දිනේදීත් මා එක් අතකින් මන්නම් හිතුවේ එක් වේග පන්දුයානෙක් එක්කාන්තකින් පන්දු යවාවි කියලා සංකිදු සමග. නමුත් ඔවුන් දෙදෙනා වමත් දක පන්දුයාන තමයි යොමු කරේ. ඒ නිසා වෙන්න එක් වේග පන්දුයානෙක් එක් අන්තයකින් යෙදෙව්වා නම් තරමක පීඩනයක් තිබෙනවා. අද උදෑසන නම් අනිවාර්යෙන් එක් අන්තයකින් වේග පන්දුයානෙක් භාවිතා කළ යුතුයි. මන්ද තරමක් තනතිරුව තෙත ස්වභාවයක් දක්නට ලැබුණා. ඊයේ රාත්‍රියේ ආවරණ යොදා තිබුණේ. ඒ නිසා වෙන්න ඒ වගේ මහස් කුස තරමක් වලාකුලින් බරව තිබෙනවා. ඒ නිසා වෙන්න පන්දු දෝලනය කිරීමේ හැකියාවකුත් තිබෙනවා. හරි. හොඳයි අපි දැන් තරගය ආරම්භ කිරීමට සියල්ල සූදානම් වී තිබෙන්නේ කොළඹ ආනන්ද ක්‍රීඩාංගණයේ. ඊට කලින් අපි බලමු තරගයේ ලකුණු සාරාංශය කොයි වගේද කියලා. යෙදිනේදී කාසිය වාසිය ජයග්‍රහණය කළේ කොළඹ ආනන්ද විද්‍යාලයේ නායක නෙත්ම කරුණාරත්න. ඔවුන් පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. හංස ජයසිංහ ලකුණු 55ක් ලබා ගත්තා. නෙත්ම කරුණාරත්න නායකයා ලකුණු 42යි. සකිඳු විජේරත්න පන්දු යැවීමෙන් හොඳම දස්කම් දැක්වුවා මලියදේවය වෙනුවෙන්. ඔහු කඩලු 5ක් දවා ගත්තා. ඒ වගේම ඍෂි අධිෂ්ඨාන් කඩලු 2ක් දවා ගත්තා. ඔහු දකුණතින් පාදංග පන්දු යවන ක්‍රීඩකයෙක්. ඔහු ලකුණු 5කට කඩලු 2ක් දවා ගත්තා. ආනන්ද පළවෙනිම ලකුණු 175කට සීමා වුණා. ඉන් අනතුරුව පිළිතුරු පළවෙනිම දියත් කර මලියදේව ඉනිම ලකුණු 70කට සීමා වුණා. චාරුක ලකුණු 22යි. ටෙහාන් පෙරේරා වමතින් වේග පන්දු යවන ක්‍රීඩකයා ලකුණු 29කට කඩලු 5ක් දවා ගත්තා. ඊට අමතරව ශක්ති උදාර ලකුණු 12කට කඩලු 3ක් දවා ගත්තා. ඉන් අනතුරුව ආනන්දය ඊයේ සවස නැවතත් ඔවුන්ගේ දෙවන ඉනිම ආරම්භ කරා. ඔවුන් ඊයේ තරගයේ අවසන් වන විට ලකුණු 83යි කඩුල්ලයි. නුෂාල් ධර්මරත්න නොදෙවි ලකුණු 39යි. ලක්ෂිත කුලරත්න ලකුණු 23යි. ඒ වගේම නායක නෙත්ම කරුණාරත්න නොදෙවි ලකුණු 16යි. ආනන්දය ලකුණු 180ක් ඉදිරියෙන් සිටින්නේ මේ වන විට. කමිල මේ වන විට තරගය වැඩි ගෞරවය වැඩි වාසිය දිනාගෙන තිබෙන්නේ කොළඹ ආනන්ද විද්‍යාලය. කොළඹ ආනන්ද විද්‍යාලය කොපමණ ලකුණු ප්‍රමාණයකට යයි කියලා ඔබ පුද්ගලිකව විශ්වාස කරනවා? ඔව් දැන් ලකුණු 180ක් ඉදිරියෙන් සිටින්නේ. මේ තනතිරුවේ ස්වභාවය අනුව නම් සචින් ලකුණු 280ක් පමණ යයි කියලා තමයි හිතන්නේ. තවත් ලකුණු 100ක් පමණ ලබා ගනීවි කියලා තමයි මා නම් සිතන්නේ. පළමු පැය තුල ඔවුන් කඩලු ආරක්ෂා කරගෙන ලකුණු 50ක් පමණ ලබා ගත්තොත් ඉන්න අනතුරුව අවසන් පැය භාගය තුල ලකුණු 50ක් ලබාගෙන දිවාහාරයට මත්තෙන් මලියදේවට ආරාධනා කරાવી කියලා තමයි මගේ හැඟීම. ඔව් ඒ අනුව අපිට මේ තරගය වැඩි ප්‍රතිඵලයක් නැත්නම් යම් විද්‍යාලයකට යම් ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා වැඩි ඉඩකඩක් තිබෙන බවයි පෙනෙන්න තිබෙන්නේ. නුෂාල් ධර්මරත්න ඔහුගේ ඉන්න සටහන් කරගන්නවා අද ප්‍රතිකාරය නිරත වීම සඳහා වුණ දෙවි ලකුණු 39 පන්දු 60යි 4 පහර 3යි ප්‍රහාරාත්මක විකේ 65.0යි. ඉතින් මොවුන් දෙදෙනා තමයි ඊයේ දිනේදීත් ආනන්දයේ පළමු ඉනිමේ මූලික අඩිතාලම ගොඩනැංවුවේ. මේ නායක නෙත්ම කරුණාරත්න වමත් පිතිකරුවා තරංගාවලිය පුරාවටම සාර්ථක වුණු පිතිකරුවන් යුගලයක්. ඔහු නොදෙවි ලකුණු 16 පන්දු 39යි 1-4 පහරයි. ඊයේ දිනයට සාපේක්ෂව ඔවුන්ගේ දෙවන ඉනිමේ යම් ප්‍රහාරාත්මක වේගයේ අඩුවක් තිබෙනවා නෙත්මගේ. නමුත් හානියක් වන්නේ නැහැ. ලකුණු 83 එක් කඩුල්ලයි පන්දු 23ක් අවසානයේ. කමිල අපි බලාපොරොත්තු වුණු පරිදිම ගයන වීරසිංහ කැඳවා තිබෙනවා පළමු පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා. ඉතම නිවැරදි නායකයාගේ එවර තෝරා ගැනීම අනිවාර්ය වේග පන්දුවානෙක් පන්දුව ආරම්භ කළ යුතුයි. පළමු පන්දුවෙන්ම ෆ්ලික් කිරීමක් කරමින් පන්දුව සෙමින් සීරුවේ 4 සීමාව පසු කර යනවා.
තම හොතින් පන්දු ස්ථානගත කරා ඉවර විශේෂයෙන් ක්‍රීඩකෙක් නැති කලාපයක් වෙතින් පන්දුව ගමන් කළේ. සෑන් හිමින් සීඩු තමයි පන්දුව හතරේ සීමාව කරා ගියේ. ක්‍රීඩකයන් උත්සාහ ගත්තේත් නැහැ ඒ කලාපය ආවරණය කරන්න. ඉතින් පළමු පන්දුවෙන් සෑහෙන විශ්වාසයක් ගොඩනගා ගන්නවා ඉවර පිටිකරු නොෂාල්. ලකුණු ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 43යි. ඔව් දිනේ සඳහා හොඳ ආරම්භයක් ලබා ගන්නවා ආනන්ද විද්‍යාලය වගේම නොෂාල් ධර්මරත්න. ඔහු අර්ධ ශතකයට තවත් ලකුණු 7ක් පසුපසින් සිටින්නේ. ඔවුන්ගේ පළමුවෙනිම සඳහාත් හොඳ ඉනිමක් දියත් කර ලකුණු 42ක් ලබාගෙන අතරේ පහර 7යි 6 පහරක් ආනන්ද පළමුවෙනිමට ඇතුළත්. දවියාමකට උත්සාහ ගත්තා දුවදී දවා ගන්න. නමුත් හොතින් පන්දුව නැවත බාර කරා. නමුත් පැති විනිශ්චයකරු ඩිහාන් පීරිස් එය නොදවී යාමක් ලෙසින් සටහන් කළා. දැන් හොඳ පන්දු රැකීමක් හතරේ සීමාව ආසන්නයේ පන්දු රැකී. නැවත බාර දීම ඉතාම හොඳින් සිදු කළා. කෙසේ හෝ පළමු පන්දු දෙකේදී ලකුණු 6ක් ලබා ගත්තා ආනන්ද විද්‍යාලය. ඊයේ දිනේදී සවස් යාමේදී ඔවුන් කඩළු ආරක්ෂා කරගැනීමෙන් පන්දුට පහර දුන්නේ. දැන් ඔවුන්ගේ තත්ත්වය වෙනස්. විශේෂයෙන් පුහුණුකරු ඔවුන්ට උපදෙස් ලබා දී ඇති ඉක්මනින් ලකුණු ලබා ගන්න කියා. ආනන්දේ සැලසුම දැන් පැහැදිලි. ඔවුන් ඉක්මනින්ම ලකුණු ලබාගෙන හැකි ඉක්මනින් මලියදේව දෙවැනි ඉනිම ක්‍රියාත්මක කිරීම සඳහා ඉඩකඩ ලබා දෙන බවක් තමයි අපට පෙන්වන්නට තිබෙන්නේ. ඔවුන් බොහෝ විට කමිල මා බලාපොරොත්තු වෙන්නේ මා පුද්ගලික විශ්වාස කරන දිවාහාරයට පෙර මලියදේවයට දෙවැනි ඉනිම ක්‍රියාත්මක කිරීමට අවස්ථාව ලබා දෙයි කියලා. අනිවාර්යයෙන් මාත් ඒ තමයි පැවසුවේ. පළමු පැය තුල උන් ලකුණු 50ක් පමණ ලබාගෙන ඉතුරු පැය භාගයේ පමණ භාවිතා කර තවත් ලකුණු 50ක් ලබාගෙන තවත් ලකුණු 100ක් එකෙන් ලකුණු 280ක පමණ ලකුණු සංඛ්‍යාවට ගොස් එය ලබා දෙවි කියලා. එවර ලකුණකට ඉඩ තිබුණා. නමුත් නෙත්ම අනෙක් අන්තයෙන් ප්‍රතික්ෂේප කරනවා ඒ ලකුණ. මොකද මෙවැනි ආකාරයේ දුවදී දෙවියමකට තමයි ඔවුන් දෙදෙනා පළමුවෙනිමේදීත් හසු වුණේ. ඔවුන් දෙදෙනා පළමුවෙනිමේදී ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනංවමින් සිටි අවස්ථාවක තමයි අවාසනාවන්ත ලෙස දුවදී දෙවියමකට හසු වුණේ. මේ ක්‍රිෂාන්ත රොද්රිගු පළමු පෙළ විනිශ්චයකරුවෙක්. සෑහෙන අත්දැකීම් තිබෙන මේ ශේෂ්ත්‍රයේ බහුල අත්දැකීම් තියෙන විනිශ්චයකරුවෙක්. තරමක් පිටින්නට ඈතයි. නමුත් ස්ථානගත කිරීමේ තරම් සාර්ථක නැහැ. පොයින්ට් කලාපයේ ක්‍රීඩකයාගේ අතටමයි යන්නේ. මේ ඩිහාන් පීරිස් තරුණ විනිශ්චයකාර තුමෙක් අත්දැකීම් ලබා ගනිමින් හොඳ විනිශ්චයකරුවන් දෙපළක් ඊයේ දිනේදී අපි දුටුවා ඔවුන්ගේ තීරණ ඉතාම ඉහළ ගණයේ තීරණ රාශියක් ලබා දෙමින් ඉතා හොඳින් තරගය පාලනය කළා. ඒවර තරමක් පිටින්නට පිටතින් ස්කාකට් පාර ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසට 1 ලකුණක් පමණයි. මේ පන්දුවාරේදී ලකුණු 7ක් ලබා ගත්තා පළමු පන්දුවාරේදී. ලකුණු 90යි දැන් පන්දුවාර 24ක් අවසන්දී. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. සකිදු විජයරත්න කැඳවා තිබෙනවා ආනන්ද මාවතාන්තයෙන් පන්දු යැවීම සඳහා. පළමුවෙනි මේ වැඩිම කඩුලාභියා මලියදේව විද්‍යාලය වෙනුවෙන් ඔහු මේ ඉනිමේ පන්දුවාර 8ක් ක්‍රියාත්මක කර තිබෙන ලකුණු 32කට. නමුත් තවමත් එකදු හෝ කඩුල්ලක් දවා ගැනීමට ඔහුට හැකියාවක් ලැබී නැහැ මේ වමත් දඟපන්දු යවන ක්‍රීඩකයාට. මලියදේව විද්‍යාලයේ මෙවර කණ්ඩායමේ පුහුණුකාරීත්වය දරන්නේ ප්‍රගීත් ශානක. ඒ වගේම මහින්ද උඩුවැරැල්ල මහතා ඔවුන්ගේ ක්‍රිකට් භාරාචාර්යවරයා ලෙස කටයුතු කරනවා. ආනන්ද විද්‍යාලයේ පුහුණු උපදේශක සංජීව රණතුංග, ඒ වගේම ප්‍රධාන පුහුණුකරු තරංග ලියනපතිරණ, සහාය පුහුණුකරු අසංක හෙට්ටිආරච්චි, වේගපන්දු පුහුණුකරු චමින්ද හතුරුසිංහ, චන්දික හතුරුසිංහගේ බාල සහෝදරයා, ඒ වගේම පන්දු රැකීමේ පුහුණුකරු යොමාල් සංජීව, ක්‍රිකට් භාරාචාර්යවරයා ලෙස සමන් හෙට්ටිආරච්චි යන මහත්වරුන් කටයුතු කරනවා. බිම දෙකේමයි පන්දු යන්නේ. ලකුණක් ලැබෙනවා. ඔවුන්ගේ සැලසුම ඉතා හොඳින් ක්‍රියාත්මක කරන ආනන්ද පිතිකරුවන් පළමු පන්දුවාරදී ලකුණු 7ක් ලබා ගත්තා.
දැන් පළමු පන්දු 7 දී ලකුණු 8ක් කණ්ඩායමට ලැබී තිබෙනවා. ලකුණු 91යි එක් කඩුල්ලකට. ආනන්ද විද්‍යාල ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන අනුග්‍රාහකයින් ලෙස ෆෙයා ෆස්ට් ඉන්ෂුරන්ස් ආයතනය, ඒ වගේම මැලිබර්න් බිස්කට් සමාගම කටයුතු කරනවා මේ වසර වෙනුවෙන්. එයත් අප මතක් කරන්න ඕනේ මේ අවස්ථාවේදී. වමත් සහ දකුණත් පිතිකරුවන් දෙදෙනෙක් සිටීම තරමක් පන්දු යවන්නට හිසරදයක්. බොහෝ විට ක්‍රීඩකයන් රැඳවීම පවා නායකයාට නිරන්තරයෙන් වෙනස්කම් සිදු කරන්නට සිදු වෙනවා. පන්දු යවන්නට නිරන්තරයෙන් තමන් පන්දු පතිතය පිළිබඳව සිතන්නට වෙනවා. එවර පන්දුව ඩීප් මිඩ් විකට් කලාපයට යොමු කරමින් ලකුණු දෙකක් ලබා ගන්නවා. ඉතාමත් ඉක්මනින් හොඳින් කඩළු අතර දිවීම සිදු කරනවා නෙත්ම සහ නුෂාල්. දැන් නෙත්මගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 18 දක්වා වර්ධනය වෙනවා. මොවුන් දෙදෙනා දැන් ලකුණු 54ක අර්ධ ශතක සමබරතාවයක් ගොඩනංවා තිබෙනවා යලිත් දෙවන කඩුල්ල වෙනුවෙන්. මා උදෑසනත් පවසා සිටියා මොවුන් දෙදෙනා පළමු කඩුල්ල වෙනුවෙන් ලකුණු 78ක හොඳ සමබරතාවයක් ගොඩනංවූ ආනන්ද පළමු ඉනිම වෙනුවෙන් දැන් මේ ඉනිමේ ලකුණු 54ක සමබරතාවයක් ගොඩනංවා තිබෙනවා. තවත් ලකුණක් දැන් ඔවුන්ට අවශ්‍ය කරන රිද්මය හඳුනාගෙන පන්දුර පහර දෙනවා පිතිකරුවන් දෙපළම ලකුණු ලබා ගැනීමෙන් තිබෙන්නේ. අද උදෑසන තරගය ආරම්භ කරන ලකුණු 83යි ආනන්ද විද්‍යාලයේ ලකුණු 11ක් ලබාගෙන තිබෙනවා පන්දු 10කදී. දැන් හොඳ වේගයක්. ඊයේ දිනේදී ලකුණු 336ක් ලබාගත් කණ්ඩායම් දෙක ඉනිම් 3ක් ක්‍රියාත්මක කළා. කඩළු 21ක් තැවී ගියා. පන්දු 90යි පන්දු එකක් යවුවා. මේ 95ක් ලෙස සඳහන් වෙන්නේ නැත්තේ එහිදී කණ්ඩායම් ඉනිම් දැවී යාමේදී ඔවුන්ට පන්දු ආර දෙක බැගින් අහිමි වුණා. ඊයේ දිනේ අරගෙන බලමු කමිල පිතිකරන දස්කම් පන්දු යවීමේ දස්කම් මේ සියලුම දස්කම් වලින් සපිරුණු දිනයක් බවට පත් වුණා. තවත් පන්දු ආරයක අවසානයේ ලකුණු 94යි කඩුල්ලයි ආනන්ද දෙවන ඉනිම. ලකුණු 94යි කඩුල්ලයි පන්දු වාර 25ක් අවසානයේ ආනන්ද විද්‍යාලය ඉතාමත් හොඳ මට්ටමක සිටිනවා. ලකුණු 191ක පැහැදිලි වාසියක් ලබාගෙන මලියදේව විද්‍යාලයට එරෙහිව. දැන් විද්‍යාලාන්තයෙන් නැවතත් කැඳවා තිබෙනවා ඔවුන්ගේ වේග පන්දු යවන ක්‍රීඩක ගායන වීරසිංහ. ආනන්ද විද්‍යාලයත් සම්පූර්ණ ජයග්‍රහණයක් සොයමින් සිටින්නේ මේ තරග කාල වකවානුවේදී. ඔවුනුත් තරමක පසුබැස්මක සිටි. ඒ නිසා වෙන ජයග්‍රහණයක් සොයනවා වුන්. එය අද දිනේදී සිදු කර ගන්නට සෑහෙන වෙහෙස මහන්සියක් දරනවා ආනන්ද විද්‍යාල ක්‍රීඩකයන්. නෙත්ම සහ නුෂාල් ඔබ පැවසු පරිදි සචින් පළමු ඉනිමේදීත් ඔවුන් දෙදෙනා තමයි අඩිතාලම දැමුවේ. ලකුණු 71ක සමබරතාවයක් 78ක සමබරතාවයක්. ඉතාම හොඳ සමබරතාවයක් අවසානයේ දුවද්දී දැවිය යාමට හසුව තමයි අවසන් වුණේ. එවර පන්දුව තල්ලු කර හරිනවා තර්ඩ් මෑන් කලාපයට. නෙත්ම දැන් ලකුණු 20යි. නුෂාල් ඔහුගේ අර්ධ ශතකයේ අභියස. ආනන්ද පළමුවෙනිම වෙනුවෙන් අර්ධ ශතකයක් ලබා ගත්තේ හංස් ජයසිංහ පමණයි. එය මේ තරගයේ වාර්තා වුණු එකම අර්ධ ශතකයේ බවට පත් වුණා. ඒ වගේම කඩළු පහේ අවස්ථාවන් දෙකක් ඊයේ දිනේදී අපට දැක ගන්නට ලැබුණා. ටෙහාන් පෙරේරා ඒ වගේම සකිඳු විජේරත්න දෙදෙනාම වමත් පන්දු යවන්න. ඊයේ දිනේදී ඔවුන් දෙදෙනා හොඳින්ම ඔවුන්ගේ පන්දු යවීමේ දෂ්කම් ප්‍රදර්ශනය කරා මේ ආනන්ද තනතිරුව මත. අගනා ස්ථානගත කිරීමක් හරියටම බැක්වර්ඩ් පොයින්ට් සහ පොයින්ට් කලාපය අතරින් ලකුණු 4 ලබා ගත්තේ අනුව නුෂාල් ධර්මරත්න අර්ධ ශතකයේ වාර්තා කරනවා. පන්දු 70කදී මේ අර්ධ ශතකයේ ලබා ගන්නේ පිටින් තරමක් පිට පන්දුව පතිත කරන්න ඉතා හොඳින් පන්දු ස්ථානගත කරනවා. පොයින්ට් සහ බැක්වර්ඩ් පොයින්ට් ක්‍රීඩකයන් බලා සිටියා පමණයි පන්දු 4 සීමාව කරා යන්නට
ඉඩ හැර. ඒ අනුව ඉතා අගනා වටිනා අර්ධශතකයක් නුෂාල් ධර්මරත්න. පන්දු 70යි ලකුණු 51යි නුෂාල් ධර්මරත්න. 4 පහර 5ක් ඇතුළත් ප්‍රහාරාත්මක වේගය 72.8යි 6යි. ඉතාමත් හොඳ ප්‍රහාරාත්මක වේගයක් රඳවාගෙන ඔහු මේ වනට පන්දුවට පහර දෙමින් සිටිනවා. හොඳින් ඔහු පන්දුව දැන් දකිනවා. පෙර පාදයට සහ පසු පාදයට ගමන් කරන ආකාරය අනුව සචින් අපිට පේනවා පිතිකරුවෙක් පන්දුව කොතරම් හොඳින් දර්ශනය කරගන්නවද කියලා. ඒ නිසා ඉතා ඉක්මනින් පන්දුව හඳුනා ගන්නවා. ඒ තමයි මුල් පෙළේ පිතිකරුවෙකුගේ තිබිය යුතු විශේෂ ලක්ෂණය බවට පත්වන්නේ. මේ ලකුණු පූර්වයේ දැන් ලකුණු 100 ආනන්ද විද්‍යාලයේ දෙවනින වෙනුවෙන් වාර්තා වෙනවා. ලකුණු 100යි කඩුල්ලකට. ලකුණු 197ක දැන් වාසියක් ලබාගෙන සිටින්නේ ආනන්ද විද්‍යාලය. ගායන වීරසිංහ නැවතත් ආනන්ද විද්‍යාල මාවතේ සිට සමාන විද්‍යාලාන්තයේ සිට ඒ වගේම කමිල මේ දිනවල ක්‍රියාත්මක වනවා ශ්‍රී ලංකා නැගීන ක්‍රිකට් කණ්ඩායම සහ නැගීන ක්‍රිකට් කණ්ඩායමේ එංගලන්ත තරඟ සංචාරය. ඔවුන් පළමු සිව්දින ක්‍රිකට් තරඟය සඳහා ඊයේ දිනේදී සහභාගී වුණා. ඊයේ ඒ තරඟයේ දෙවන දිනය. ඉතින් කෙන්ට් ප්‍රාන්ත කණ්ඩායම සමග තමයි මේ තරඟයේ ක්‍රියාත්මක වන්නේ. දැන් තරඟයේ දින දෙකක් හමාර වී තිබෙනවා. කෙන්ට් කණ්ඩායම ලකුණු 595යි කඩලු 8යි ඔවුන්ගේ ඉනිමත් හිට වූවා. ශ්‍රී ලංකා නැගීන ක්‍රිකට් කණ්ඩායම ලකුණු 201යි ඒ කඩුල්ලක් දැවි නිශාන් මදුෂ්ක මොරටු විද්‍යාලයේ කඩුළු රකින්න පිතිකරුවා. ඒ වගේම ශ්‍රී ලංකා 19 15 කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයා නොදෙවි ලකුණු 104යි පන්දු 120යි 4 පහර 18ක් ඒ වගේම 6 පහරක් ඇතුළත්. ලසිත් ක්‍රුස්පුල්ලේ නොදෙවි ලකුණු 86යි. එවර තාමත් දුර්වල පන්දු රැකීමක් කඩුළු රකින්න ක්‍රීඩකයාගෙන් අමේෂ් තෙන්නකෝන් හට පන්දු එක්වරම රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පහසු ලකුණු 4ක්. ඒත් සමගින් පන්දු වාරයේ අවසන් ලකුණු 105යි කඩුල්ලයි ආනන්ද දෙවනින්ම. පෙර පන්දුවාරයේදී සඳහන් කර සිටියා ශ්‍රී ලංකා නැගීන කණ්ඩායම සහ කෙන්ට් කණ්ඩායම අතර තරඟය පිළිබඳව. ඉතින් ලසිත් ක්‍රුස්පුල්ලේ මීගමු මාරිස්ටලා විද්‍යාලයේ ක්‍රීඩකයා ඔහු පන්දු 109 ලකුණු 86යි 4 පහර 10යි 6 පහර 2යි. තාමත් හොඳ පිතිකරන සම්බන්ධතාවයක් ගොඩනංවාගෙන තිබෙනවා ඔවුන් දෙදෙනා ශ්‍රී ලංකා නැගීන කණ්ඩායම වෙනුවෙන්. ප්‍රබල ඉල්ලීමක් නමුත් අප බලමු පුනරූපණය ඩිහාන් පීරිස් විනිශ්චයකාරතුමා එය නිෂ්ප්‍රභ කරනවා. තරමක් පායිනෙන් නිවත පන්දුව පතිතන ආකාරයක් දක්වන්න ලැබුණි. ගුණේ පන්දුව තිබෙනවා පැහැදිලි. ඉතා හොඳ තීරණයක්. පන්දුව දග කැවි පායිනෙන් ඉවතට යන ආකාරයක් දක්වන්න ලැබුණි. දැන් ලකුණු 202ක් ඉදිරියෙන් සිටින්නේ ආනන්ද විද්‍යාල කණ්ඩායම. කඩු 9ක් අතතිව තිබෙනවා. ඔවුන් බලාපොරොත්තු වුණාට වඩා වේගයක් රඳවා ගනිමින් පන්දුට පහර දෙනවා. මේ අත්දිනේදී යවන 4 වන පන්දු වාරය. ඊයේ දිනේදී තරගෙන අතර කරන විට ලකුණු 83යි එක් කඩුල්ලකට ආනන්ද විද්‍යාල කණ්ඩායම. දැන් ලකුණු 106යි. තාම හොදින් ඔවුන් තමන්ට අවශ්‍ය කරන රිද්මය මේ තරගයේ ලකුණු දල වේගය වැඩි කර ගනිමින් පන්දුට පහර දෙනවා. දැන් සකිදු විජේරත්නට පැහැදිලි අභියෝගයක් පැවරී තිබෙනවා. ඔව් ඉතාමත් ආසන්න අවස්ථාවක්. නමුත් ස්ලිප් ක්‍රීඩකයා හාට එය එක්වරම රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔහු ඉදිරියේ තමා පන්දුව පතිත වන්නේ. එහි එරැඳී සිටි නායක මතීෂ වීරසිංහ මලියදේවේ. ඉතාම හොඳ පන්දුවක්. තරමක් දාගැවීමක් සමග පන්දුව පහතින් පැමිණි. පන්දුව පිටතක්‍රේ වදින්නේ එවර නුෂාල් ධර්මරත්නගේ. නමුත් පළමු ස්ලිප් ක්‍රීඩකයාගේ ඉදිරියෙන් පන්දුව වැටිලා. ලකුණක් ලබා නොදී රැකගත්තා නම් තමයි වඩා වටින්නේ. එවර ඉදිරියට පැන ඔන් ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ නෙත්ම ලකුණකට අවසර ලැබෙනවා. ඉතාමත් හොඳ පාදචාලනයක් මේ පිතිකරුවන් දෙදෙනාගේම අපට දැක ගන්න ලැබෙනවා. ඉතාමත් විශේෂයි. 4.02යි ලකුණු ලබාගෙන මේ දල වේගය දැන් ඉක්මනින් දල වේගය වැඩි වෙනවා. පන්දු වාරයකට ලබාගෙන තියෙන දල වේගය 27
27 වන පන්දුවාරේ නිමාව සටහන් වන්නේ. ආනන්ද විද්‍යාල කණ්ඩායම දෙවනි නිම ලකුණු 108යි 1 කඩොලු. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. පාසල් ක්‍රිකට් පිටිය ඉදිරියේදී ඉතාමත් කාර්යබහුල වීමට නියමිතයි ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමය මේ මාස අවසානයේදී ක්‍රියාත්මක වීමට සියලු කටයුතු සූදානම් වී තිබෙනවා. දිනේ පළමු වෙනස්කම සිදු කරනවා වුන් අනිත් අන්තිමොත් වමතින් දගපන්දු යවන හසිදු රුවන්පුර කැදවා තිබෙනවා. දැන් අන්ත දෙකම වුන් දගපන්දු යවන පිළිබඳව විශ්වාසය තබාගෙන තිබෙනවා. නමුත් ලකුණු 205ක වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන ආනන්ද විද්‍යාලයේ සිටින්නේ කඩලු 9ක් අතැතිව. මේ මාස 20 වෙනිදා පසුගිය වසරේ සුලෝහිත සංග්‍රාමය පැවැත්වෙනවා කොළඹ SSC ක්‍රීඩාංගණයේදී. ඉන් අනතුරුව මේ මාස 24 25 මේ වසර සඳහා වන දෙදින ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමය පැවැත්වීමට කටයුතු සූදානම් කරමින් පවතිනවා. කොළඹ ආනන්ද විද්‍යාලය සහ නාලන්ද විද්‍යාලය අතර පැවැත්වෙන්නේ මේ සුලෝහිත සංග්‍රාමය. පෙර වසරේදී පැවැත්වීමට නියමිතව තිබූ කල්ගිය තරගය තමයි කලින් පවත්වන්නේ එක්දින තරගය මේ මාස 20 වෙනි දින. එය මේ වසරේදීත් අප්‍රේල් 3 වන දින හෝ පවත්වන්න නියමිත තිබුණා. නමුත් රටේ පැවති තත්ත්ව නිසාවෙන් එයත් කල් ගියා. ඒ වගේම කමිල ඊයේ දිනේදී අවසන් වුණා 16 වන කොළඹ රන් මහා සටන. කොළඹ මහානාම විද්‍යාලය සහ DSA නානායක විද්‍යාලය අතර පැවැත්වෙන ඒ තරගය විශේෂයෙන් අරවින්ද ද සිල්වා අභියෝගතා කුසලානේ වෙනුවෙන් තමයි ඒ තරගය පැවැත්වෙන්නේ. මෙවර රන්ගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී තරගය ඊයේ දිනේදී පැවැත්ුණේ. ඒ තරගය මහානාම විද්‍යාලය දෙවන්ත ජයග්‍රහණයක් ලබා ගැනීමට ඊයේ දිනේදී සමත් වුණා. දෙවිදු කැකිරිදෙනියගේ නායකත්වයෙන් යුත් මහානාම විද්‍යාලය මෙවර එක්දින තරඟාවලිය ඉතාමත් හොඳින් අවසන් කරා. අවසානවකට වුන්ට තරඟාවලියේ අවසන් පූර්ව වටයට එන්නට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඔවුන් දැන් පිට එක්දින මහා තරඟ 5ක් ජයග්‍රහණය කර තිබෙනවා. එය විශේෂයි. හොඳින් ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. ක්‍රීඩකයන් දෙදෙනා අප කියනවා මේ කඩලු අතර දිව්‍යාමේදී මේ තාම වැදගත් වෙනවා. යතරවාරයේදී පන්දුවර 28ක් අවසන් නිලසන අවස්ථාව 111යි කඩලු. So Sakidu Vijayaratna, the left arm spinner, the most successful left arm spinner in this game and the most successful bowler for Maliyadewa will continue. Good morning, Michael. Good morning, Adil. Yeah, he got a nasty blow while on the field yesterday, and you can see his hand being bandaged. So worried whether he had to go to the hospital, but I don't think it's just a smash. But it was quite blue in that area. I saw him when he came in. But luckily, it's not his bowling hand. So Beautifully driven by Netma Karunaratna. 2 full by Sakindu Vijayaratna. Trying to bowl it a touch wider and try to extract some turn. It is way too full.
You can't bowl it there to any batsman, whether it's a left hand or right hander, because just can stand and deliver. Good healthy run rate of 4 runs, so I'm sure Ananda is looking at a declaration. Ideally, I'd like to see them declare at about 11 o'clock, or even before, with a lead about 250, 275. So 11 o'clock means exactly an hour. Yeah. Well, already they have a lead 200 plus, so it was 90 odd lead in the first innings, so 210 maybe. 1 hour, easily another 60-70 runs because they've lost only 1 wicket. That'll Make put it interesting. That'll put a lot of pressure on the Maliyadewa batters. Knowing the fact, especially knowing the fact that they terribly failed in the first innings, didn't even get to triple figures. Yeah, that will be playing on their mind as well. So for them, their main thing is just to bat out the day. Don't think that they'll be having any targets of going for. That came back quite fast. Not a very strong appeal by the Maliyadewa fielders. It's just the wicketkeeper who was quite interested. The bat, I think. Bat and pad. So I think the bowler knew it straight away. That's why I wasn't interested. But the wicketkeepers are always interested, aren't they? Wicketkeepers and slips, they'll go up for anything. That'll open the eyes of the Ananda bowlers, I think. Especially the spinners. That's the end of over number 29. Ananda 116 for 1. So Netma on 30, Nushal on 54. Both set batsmen. Just see some interesting session going forward. Just saw the last ball of the previous over. It spun square. We were talking that the Ananda spinners will be interested. In the first innings, only Shakti Udara was used, but in their team, they've got Hansaja Jayasinghe, the leg spinner, and also the young left-arm spinner in Ayesh Shashimal, who has been brilliant with both bat and ball for them this season. I think he can play a few more years for Ananda College. I think on this pitch, they will need their spinners to do most of the bowling today. One end there is a bit of a rough area, and if they can land it in that, it's going to cause some trouble. I think that's where that happened in that previous over. It spun and bounced. That didn't spin a lot, but did enough to beat the batsman. Now this brings me to a very interesting question, Michael. As you said, there is one particular area which spins the ball square, and there are areas like this where it just helps the bowlers. As a bowler, as a spinner in particular, what are the areas you should target more? Is it the rough, or should you just focus on your strengths? No, I think generally you'll have to go with your strengths, unless the rough is going to help you in. There can be rough, but if it's on the wrong end, on the wrong side, there's no point in having the rough, because if it's a right hand, if it's a left hand, you need it in front of his eyes. If it's on the other side, there's no point, because it's going to just... Was there a drop chance? The fielders certainly seem to be interested. A lot of oohs and ahs. That was another straighter one from Hasindu. Nushal Nethma trying to glide it, and here's Nushal's 50.
starting off with some delicate touches, beating the third man fielder, following up with a full-blooded pull, then some more delicate touches towards the leg side this time. Beautiful square cut. And few drives too like this. Well, I think the Maliyadewa players played into their hands yesterday, because once they were all out for that 70-odd runs, they spread the field right around. So there was no pressure on Nushal from the time he came to bat. He was just pushing for singles, making the ones into twos, because sometimes they play to the field and they're running two. But they were, I think, shell-shocked at that time. So maybe, now you see a difference. You need to create things. Now, even if you look at the field now, just one slip in close catching areas. Right? Ball is spinning. Right? If you don't take wickets, Anand is just going to be all over you. These two guys are 31 and 55, so they can see the ball. They are in the driving seat. Right? They call the shots. So if you don't try to get some wickets and slow that run rate down and put some pressure on them, just go to play into the hands of Ananda. In the meantime, there have been some close calls as well. We saw a very close one in the previous over that almost took the outside edge. Once again, Nushal missing a sweep. Even though they have not created things for them, Maliyadewa, it hasn't been all doom and gloom for them. There have been some close calls here and there as well. But the summary has been just this. Yeah, easy batting. That's because there was no pressure on them. Other than the ball pitching in the rough and turning, nothing else. From the Maliyadewa side, nothing is happening. They need to, crowd the batsman, put some pressure, get someone talking to the batsman, put him off a bit. Because I'm sure they have a target in mind and a time to declare. Right? So you just play on the minds with the batsman. So, bowl a few dot balls and say, then declare current ban. Just to put those in, I'm sure it will be playing on the minds and get a few wickets. They'll definitely want a very chirpy close-in fielder to do that. That's the end of over number 31. Ananda College 120 for 1. So no change for Maliyadewa. Just the two spinners, the two left-arm spinners continuing from the two ends. No change for Ananda as well. Just milking the singles, ticking the scoreboard, swelling their lead. Well, they have nothing to worry because there's no one around them. Unless, of course, takes the edge and goes to slip. Just nudge it here and there. Put the loose ball to the boundary and the runs are coming. Talking about Ananda College, the coming months are going to be a bit busy for them. The postponed annual one-day encounter, which was supposed to be played in the previous year with under Saviru Bandara's captaincy, will be held later this month against Nalanda College, and Nalanda College will be led by Ravin De Silva, who was the skipper in the previous season. And that batch will be missing their annual two-day encounter. It will be just the one-day encounter which will be played later this month. But they can play the one day. Yes. So for Ananda College, their former skipper Saviru Bandara will be returning to the playing 11. He's not here today, is it? He cannot play this year. He cannot play this season. They will be returning to the team just for that one-day game. Also, Nalanda College will have the services of few senior players just for that game. And then later in June, they'll play their 92nd Battle of the Maroons two-day encounter. After 2 years, the last encounter was
held just before the COVID outbreak. In the meantime, Nushal picks up another boundary. That was a flat batter down to beating the mid-on fielder for his sixth boundary. Sort of a tennis shot, is it? Yeah. Doesn't matter how it comes. They just need the runs. Nushal having fun. Nushal Dharmaratne, he'll definitely be a batsman to look up to in the upcoming Battle of the Maroons in June. So the 2 days in June. 2 day and the next day 1 after day. That ends over number 32. Ananda College 124 for 1. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. There's a slight drizzle here in Maradana. The Ananda boys won't be happy with that. That did beat the inside edge, didn't it? Well, the keeper also was surprised. I was just about to tell you that Maliyadewa won't be upset at all with that cloud coming. Bit of improvisation by Netma Karunaratne. Batting so well, I don't know why he wants to, improvise. Go on and sweep that. And lose your concentration. A bit of sudden rush of blood shown by Netma Karunaratne all of a sudden, trying to reverse sweep, trying to get a very, very tough single. I don't think there was a single at all. No. On that occasion. Well, and in the first innings, he was run out and same partner. He was ball watching in that first innings, so it was his fault. But same partner could have been a repeat. I think those things play in the back of your mind, right? Can be. Well, lucky that nothing happened. I'm sure he would have had a lot of words with Nushal in the dressing room. Much more composed defensive shot from Netma Karunaratne. I don't think they should mind playing a maiden or two here. They are right on top of the game. Runs are flowing very easily. Field widespread, so you get your singles. Maybe trying to get along and move the scoring rate up. The message may have come also with the clouds and the slight drizzle. They won't want to lose too much of time. Try and get your runs fast. Go for the declaration. After 33 overs, Ananda 128 for 1. Here's the second wicket partnership between skipper Netma and the opener Nushal Dharmaratne for Ananda College so far. 89 in just 130 deliveries. Going at a really good strike rate, this pair. Nushal contributing with 46 while Netma contributing with 34. Partnership coming in 130 deliveries, so they've taken their time. No hurry whatsoever. I'm sure with the
sky is becoming overcast, they might look to push it a little more and maybe try and get to a decent score. Also, Michael, just a few minutes ago, few overs ago, you said they'll be eyeing to bat until at least 11. But with the drizzle, do you think they should change their plans? I think they should, right? Yeah, definitely, because sky doesn't look that good. It's becoming grey all over, right? So ideally is, if you have a target in mind, try to go for it. And then if you need 275, 3, I don't know what they're looking at. You have to be comfortable, but there again you have to keep in mind that you need overs to bowl a side out. Can't just expect them to fold out in the second innings as well. So ideally I would say 250, 275 as quickly as possible, and 70 overs then. With this light, I don't know what can happen. Ananda, I'm sure the fast bowlers will be licking their lips to come when it's overcast. Especially the left arm Tan, who bowled really well. He will want to be out there right now. We were just a few minutes ago, just a few overs ago, we were saying that the Ananda spinners will be eyeing to bowl on this track, given that it's turning square. All of a sudden, the conditions have changed, and we are talking about the seamers. Well, they did it in the first innings, so they won't want the spinners to come in. They'll just want to, put their hand up and say, I'm going to do it for you. Even in the first innings, only 4 bowlers were used. Just the one spinner in Shakti Udara. But Ananda College have a very good spin attack in their ranks. As I said before, Hansal Jayasinghe, Ayash Shashimal. Once again, a lot of turn for the Maliyadewa spinners. Ananda College 130 for 1 after 34 overs. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Still no close in fielder, Michael? No close in field as well. Also, Ananda not showing any major intent. Playing it on its merit, so obviously they have a plan in mind. I think that took the leading edge. For a moment, the Maliyadewa fielders were very interested, but fortunately for Nushal Dharmaratne, went over the couple of fielders, over the 2 extra cover fielders placed for Sakindu. So luck is also favouring Ananda. That generally happens. When you're on top, everything happens. Main thing is, as long as you don't lose heart, you just do what you're supposed to do. An expansive slug from Nushal, not connected very well. Just a single. So we're talking about the upcoming 92nd Battle of the Maroons. For Ananda College, they'll have only 3 players with previous big match experience. Skipper Netma Karunaratne, definitely one of them. Alongside him, it will be the big match hero in the previous big match. Hansal Jayasinghe scored a match-saving half-century to save the game for them. And the wicket-keeper batsman, Mineth Premaratne, is in tremendous form this season. So they'll be looking to those 3 to guide them. And also Nushal Dharmaratne, looking at the way he's batting this innings, he'll be top contender to... Well, even yesterday he got a good 40. Then threw his wicket away just after the run out of the skipper. So
getting some good match practice before the big match. I think maybe Ananda has that idea as well. Give their batsmen a little bit of batting practice. I was about to ask that as well. So, with a big game coming up and them needing more practice for them, I think getting a bit more batting practice will also be in their mind. Ananda College 135 for 1 after 35. So as we come back, I'll just get into your point. They'll want the batting practice for the big match. But don't you think I would want an outright win? Because the more outright wins you have, you're going in confident to try, and because you want to win your big match, right? And especially I think the Ananda and Alan, they've not had a result for quite a long time. So I'd always like, you should teach these guys how to win. And the best way is doing it out there. Can win a couple of matches before the big match. You can't ask for a better unit. They'll be going in very strong. Very true, Michael. Very true. And also Anand, even though they've played quite a lot of game compared with the other teams in this season, still haven't won a outright game. They won first innings. They've also lost a few games on first innings, but they're yet to taste Victory. a proper outright win. I think they've lost one to Trinity, if I'm not mistaken, a outright loss to Trinity very recently. Yes, it's been only the Trinity game, and that's very poor fielding. Poor stuff from the Maliyadewa fielder. He covered the ground, got in position, but messed up with the most important thing, stopping the ball. Didn't suddenly get a bad bounce, was it? This ground, sometimes that's possible. No. Off his leg. Can say he was unlucky as well. Nevertheless, it's a boundary for Anand. Nushal moves on to 71. Same position, similar shot, but this time fielded well by the Maliyadewa deep mid-wicket fielder. So 238 is the lead now. Adil, what do you think? What would you be comfortable with? I think they've already got enough runs to defend. But this ground, if you're willing to bat, you have runs. Because if it beats the field like you see just now, you get your boundaries. I would say 275. I think Nushal and the Anand, the batting unit, will be eyeing that mark. If they bat on like this, if they continue to bat aggressively like this, Ananda College, quite productive over for Ananda College with a couple of boundaries. 145 for 1 after 36. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. In the meantime, the partnership between Netma and Nushal has gone past 100. Partnership at the moment is 106 in 149 deliveries. Strong appeal by the bowler. Umpire not interested. Hit the pad on the full. But
outside the leg stump. His leg was outside. Very hard to get a. There you can see it's way outside leg. Very hard to get a LBW going round the wicket to a left hand. Oh, that would have been interesting if he had just guided it under the stumps. Nushal was scrambling back. When the batters are aggressive, I think anything is possible. Everything in the cricket book can happen on the field. Correct. And I think that's what we as spectators, people outside the boundary line, love to see. Good piece of running there. Pushing and getting two. Skipper has done a lot of diving around. Something that you'd see associate with being on the field, not with your pet zone. Those stains on your white clothes are nightmares for mothers, Michael. Just a shout out to all the mothers on the Mother's Day, the International Mother's Day. I think just cannot say enough about them, what they've been to all of us in our lives. That shirt is going to take some washing. Nithma is going to have an earful from his mother once he gets back home. Hope his washing machine is working these days. Because if his washing machine is not working, his mother is not going to be happy. Tough days, Michael, with the power crisis and all. Called early. Mushal was halfway down, but everything ends well. So after 37, Ananda 147 for 1. So now with this, with Nushal on 77, it's going to be interesting to see whether they're going to let him get 100 or whether they are going to stick to their plan and maybe, declare at whatever time. These things happen a lot in school cricket, and you think that, you should give him these 100. It has been a quite interesting debate. Personal milestones versus team targets. I would always say team targets. Because this is a team game. You have 11 guys playing, right? It's not like a tennis match or something like that. So, personal milestones, well, you can to a great extent. But if you have a target in mind, right, and everyone is aware of it, so the batsman should know how to treat it then. So right arm off spin replacing Hasindu Ruwanpura will be Charuka Herath. Bowled 4 overs in his previous spells, giving away 15 runs. Nushal will love the introduction of the right arm off spinner, being a right hander. And same way even Charuka would like bowling to the left hand. So you mean Nushal would like it, yeah, because the right hand, yeah. He would always prefer to bowl to Nithma. Nushal didn't seem to have any huge issues facing the left arm spinner as well. So Charuka, being a right arm off spinner, will be very happy.
taken on the full and gets the full treatment. Easy pickings for Nethma Karunaratne. There was a leg spinner as well in the first innings who got 2 wickets. Not seen him. He bowled a bit yesterday, but not seen him out today. The skipper Matisha Veerasinghe for Maliyadewa College. We are yet to see him operating in this innings. It's Rishi Adhishtan, another senior player for Maliyadewa College. Played a few games for Kurunegala Youth Cricket Club in the recently concluded emerging tournament. One of the two players involved in this game who featured in the emerging tournament, apart from Rishi Adhishtan, Ananda wicketkeeper Mineth also played for Nugegoda Sports Club. So they have some experience going there for them. Apart from the boundary which Nethma hit, there's been quite a decent over from Charuka Herath. Not much threatening either. Well, yeah, the wickets seem to have settled. That ends over number 38. Ananda College 154 for 1. ලකුණු 154යි කඩුල්ලයි ආනන්ද විද්‍යාලයේ පන්දු අර 38ක් අවසානයේ නුෂාල් ධර්මරත්න ලකුණු 79යි නිත්ම කරුණාරත්න ලකුණු 42යි මොවුන් දෙදෙනා දෙවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 115ක සුපිරි සම්බන්ධතාවයක් ගොඩනංවා තිබෙනවා මේ අවස්ථාවේදී. ඒ වගේම මොවුන් දෙදෙනා ලකුණු 78ක සම්බන්ධතාවයක් ගොඩනංවා පළමුවෙනිම සඳහා. සුබ උදෑසනක් අසංක. සුබ උදෑසනක් සචින්. සුබ උදෑසනක් ක්‍රීඩාලෝලීය හිතවතුන්ටත්. තරමක පින්නක් අප දුටුව උදෑසන. නමුත් ලොකු තර්ජනයක් නැහැ. තරගය පවත්වාගෙන යන්නට පුළුවන්. හොඳ ආලෝකයක් තියෙනවා. නුෂාල් ධර්මරත්න ඒ වගේම නිත්ම කරුණාරත්න දැන් ලකුණු 116 මේ සම්බන්ධතාවය ආනන්දයේ ලකුණු 252ක පැහැදිලි සුපිරි වාසියක් ලබාගෙන තිබෙනවා මේ අවස්ථාව වන විට මලියදේව විද්‍යාලයට එරෙහිව. ඉතින් මේ නුෂාල් සහ නිත්ම මේ තරඟාවලිය පුරාවටම ඔවුන්ගේ ආනන්ද මුල් පෙළ සවිමත් කිරීම සඳහා විශාල දායකත්වයක් දැක්වුවා. ඒ අතරතුර වාරයේ පන්දුව ඩීප් මිඩ් විකට් කලාපයට තල්ලු කර හරිනවා. විශේෂයෙන් නුෂාල් ඔහුගේ මැණික් කටුව භාවිතා කරමින් තාමත් හොඳින් පන්දුවට පහර දෙනවා. පන්දුව එන ගමන් මාර්ගය වෙනස් කරමින් පන්දුව ස්ථානගත කිරීමට ඔහුගේ මැණික් කටුව වැඩි ආකාරයෙන් ප්‍රයෝජනයට ගන්නා බවක් තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. ඔව් නුෂාල් පන්දුව අපි කියනවා විප් කරනවා කියලා. ඔහුට ඉදිරිපාදයට ලැබෙන පන්දුව අර අපි කියන්නේ සිංහලෙන් කිව්වොත් කසපහර ගන්නවා වගේ ටිකක් පායින් දෙසට විප් කරන්න කැමැත්තක් දක්වන පිතිකරුවෙක්. ඒ වගේම ඔහුට හොඳ ප්‍රතිඵලත් ලැබුණා ඒ පහරින්. ඔහුගේ පාදචාලනය ඉතාමත් හොඳ මට්ටමක තිබෙනවා. ඉදිරිපාදයට යනවාද පසුපාදයට යනවාද පන්දුව පතිතවනවා සමගම ඔහුගේ පාදචාලනය නිසියාකාරව සිදු කරන. එයයි මේ ලකුණු ලබා ගැනීමේ රහස නුෂාල්ගේ. මේ වෙනකොට ආනන්ද විද්‍යාලයේ වැඩිම ලකුණු වාර්තා කරගෙන තියෙන ක්‍රීඩකයා පන්දු වාරය අවසන් වෙනවා 39 වැනි පන්දු වාරය අවසන් වන්නේ 156යි එක් අඩුල්ලයි ආනන්ද විද්‍යාලය.
නැවතත් චාරුක කැඳවා තිබෙනවා 40 වන පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා මලියදේව වෙනුවෙන්. වමත් සහ දකුණත් පිතිකරුවන් යුගලයක් ආනන්දය වෙනුවෙන් පන්දුවට පහර දෙමින් සිටින. ඉතින් මෙය මලියදේව පන්දු රකින්නන්ට වැඩි වෙහෙසකට කාරණයක්. ඔවුන්ගේ පිටියේ පන්දු රකින්නන් නිරන්තරයෙන් වෙනස් කිරීමකට ලක් කිරීමට සිදු වෙනවා මේ වමත් සහ දකුණත් පිතිකරුවන් යුගලයක් පන්දුවට පහර දෙන නිසාවෙන්. නෙත්මට ලකුණ නෙත්මගේ ඇඳුම දිහා දැක්කොත් ඔහුගේ කමිසේ දිහා දැක්කොත් සමහරවිට ඔබට හිතේවි නිල ඇඳුමද කියලා. ආනන්දේ පාටම තමයි ඔහුගේ කමිසයත් මේ වෙනකොට අර අපි දකින්නෙත් එය. නමුත් ඒ ඔහුගේ කැපවීම ඔහු ලකුණු කිහිපයක් ඉක්මන් ලකුණු කිහිපයක් ලබාගත් අප දුටුවා මේ පොළවේ ඇදී ගොස්. තමත් ආසන්න අවස්ථාවක් පිතිකරුවා අපේක්ෂා කරාට වඩා වැඩි වේගයකින් මේ පන්දුව ඇදී ආවා ඔහු වෙතට. ඒ වගේම යම් ඉපුළුමක් ඔහු බලාපොරොත්තු වුණ ආකාරයේ ඉපුළුමක් එහිදී ඔහුට ලබා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. දැන් මලියදේව විද්‍යාලයට සෑහෙන විශාල අභියෝගයක් බවට පත්ව තිබෙනවා මේ මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය. ඊයේ දිනේදී ආනන්ද විද්‍යාලයේ කාසිවාසී ජයග්‍රහණය කරා නායක නෙත්ම කරුණාරත්න. ඔවුන් පළමුව පන්දුවට පහර දෙමින් ලකුණු 175ක් ලබා ගැනීමට සමත් වුණා. එයට පිළිතුරු ලෙස මලියදේව විද්‍යාලය ලකුණු 78ක් පමණයි ලබා ගැනීමට සමත් වුණේ. එවර දුවද්දි දැවියමකට යම් ආසන්න අවස්ථාවක්. නමුත් බැක්වර්ඩ් පොයින්ට් සකින්දු විජේරත්න ඒ බැක්වර්ඩ් පොයින්ට් කලාපේ පන්දු රකිමින් සිටි. ඔහු පන්දුව රැගෙන ඉක්මනින්ම ලබා දෙනවා පන්දු යවන චාරුකට. ඉක්මන් ලකුණකට උත්සාහ කළේ. නමුත් ඉක්මනින් පන්දුව බාරගත්තා. නැවත ලබා දීම පන්දුර යවන්නාට හරි හැටි රැක ගැනීමට ලැබුණේ නැහැ. ක්‍රිෂාන්ත රොද්රිගෝ ඒ වගේම ඩිහාන් පීරිස් මේ තරගයේ විනිසුරුන් ලෙස කටයුතු කරනවා. මලියදේව විද්‍යාලයේ ක්‍රීඩකයන් ටිකක් ඔළුව පහතට දාගෙන ක්‍රීඩා කරන ස්වභාවයක් තියෙන. ඔවුන්ට වෙහෙස කරද කියා අප දන්නෙත් නැහැ. ගමන් මහන්සියද එසේත් නැත්නම් පිටියේ හිටගෙන ඉන්න සිදු වුණ නිසාද කියලා. අපි තරගයේ පුරාම දැක්කේ ඔවුන් පන්දු රකින්න. අපිට මතකවත් නැහැ ඔවුන් පන්දුවට පහර දුන්න අවස්ථාවක්. ඔව් අසංක පන්දුවර 40ක නිමාව ලකුණු 161යි කඩොල්ලයි ආනන්ද දෙවනින්ම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ට්‍රැෆික් එක හදලා ගියාම අපි දාගමු. ආනන්ද විද්‍යාලය ඔවුන්ගේ දෙවනි නිමදියාත් කරමින් සිටින්නේ. මලියදේව විද්‍යාලයේ පන්දු රකිමින් සිටීම ගැන අපි කතා කළා. පන්දු වාර 20ක් පමණ උන්ට පන්දුවට පහර දෙන්න ලැබුණේ. සචින් ඔබ කිව්වත් වගේ කඩළු දැවී ගියා සෑම පන්දු වාර දෙකකටම වරක්. ඔවුන් පන්දු වාර 20 අවසානයේ ලකුණු 78ක් පමණයි ලබා ගත්තේ. ඔබ කිව්වා වගේ සෑම පන්දු වාර දෙකකට වරක් ඔවුන්ගේ කඩුල්ලක් බිඳ වැටුණා. ඊයේ දිනේදී පන්දු වාර 95ක් ක්‍රියාත්මක වුණා. පිතිකරුවන් ක්‍රීඩා කළේ පන්දු වාර 91ක් පමණයි. ඉනිම හුවමාරු වීම සඳහා පන්දු වාර 4ක් ඊයේ දිනේදී ඉවත් වුණා.
ඒ 91නුත් පන්දු වාර 70ක් පමණ මලියදේව විද්‍යාලයේ පන්දු රකින්නන් පිටිය මතයි සිටියේ. සැබවින්ම ඊයේ දිනේදී සකිඳු විජේරත්න ඔවුන්ගේ වම දඟ පන්දු යන කඩලු 5ක් දවා ගත. නමුත් අද උදෑසන පටන් ඔහු එක දිගට පන්දු වාර ක්‍රියාත්මක කරනවා. දැන් ඔහු ක්‍රියාත්මක කරන්නේ මේ 17 වන පන්දු වාරය. තවමත් ඔහුට කඩුල්ලක් හෝ දවා ගැනීමට හැකියාව ලැබී නැහැ. ලකුණු 57ක් ඔහුට එරෙහිව ලබාගෙන තිබෙනවා ආනන්ද විද්‍යාලයේ පිතිකරුවන්. ඒ වගේම මලියදේව විද්‍යාලයට මේ සතිය ටිකක් කාර්යබහුල සතියක් මේ ක්‍රීඩකයන්ට. ඔවුන්ට තරඟ කිහිපයක්ම තියෙනවා. තවත් දින දෙකකින් තවත් තරඟයක්. ඒ වගේම ඉන්පසුව දින 3කින් තවත් තරඟයක්. ඉතින් ඔවුන් පන්දු රකින්නන් සහ පන්දු යවන්නන් රැක ගැනීම ගැනත් අවධානය යොමු කර ඇති කියලා හිතනවා. මේ සකිඳුගේ එක දිගට පන්දු යැවීම දකිද්දි ඔන්න මේ පහර ගැන තමයි සචින් මම කිව්වේ අර කස පහර. ඔහු මෙවැනි ආකාරයේ පහරවල් තාමත් හොඳින් ස්ථානගත කරන හොඳින් පන්දුවට පහර දෙන අතරතුර වාරේ ඊයේ දිනේදීත් මෙවැනි ආකාරයෙන්ම පහරවල් ඩ්‍රයිව් කිරීම, කට් කිරීම, ස්වීප් කිරීම සෑම ආකාරයෙන්ම පිටි පහරවල් අපට දැක ගන්නට ලැබුණා මොවුන් දෙදෙනාගේ. ඔයවැනි ආකාරයේ විප් කිරීම අප දකින්නේ වැඩිපුර කැරිබියානු ශෛලියේ පිතිකරුවන්ගෙන්. ඒ වගේම ඉන්දියානු පිතිකරුවන් මේ වෙනකොට එය හඳුනාගෙන එය ජාත්‍යන්තරයට රැගෙන තිබෙනවා. පන්දු වාරයේ අවසන් 164යි කඩුල්ලයි ආනන්ද විද්‍යාලය. ලකුණු 164 එක් කඩුල්ලයි පන්දු වාර 41ක් අවසානයේ ආනන්ද දෙවන ඉනිම. ඔවුන් දැන් ලකුණු 261ක වාසියක් ලබාගෙන තිබෙන්නේ. වෙලාව උදෑසන 10:43යි. මම හිතන්නේ තවත් ඔවුන් පැයක පමණ කාලයක් පන්දුවට පහර දෙයි කියලා විශ්වාස කරනවා. ශාරුක නැවතත් චාරුක ලකුණු 26ක් ලබා දී තිබෙනවා පන්දු වාර 6 අවසානයේ. නෙත්ම කරුණාරත්න සමගින් විශාල් ධර්මරත්න ඉතාමත් සාර්ථක සබඳතාවයක්. තවත් ලකුණු 3කින් නෙත්මගේ අර්ධ ශතකය. ලකුණු 262ක වාසියක් ලබාගෙන තිබෙනවා මේ වන විට ආනන්ද විද්‍යාලය. තුනයි දශම 99යි. තුනයි දශම 99යි ඔවුන්ගේ දැන් ලකුණු ලබා ගැනීමේ වේගය මේ වන විට. නැවතත් ඉක්මන් ලකුණකට උත්සාහය. ලකුණ සාර්ථකයි. ඒ ලකුණ නොෂාල්ට ලකුණු ඔහු දැන් 84යි පන්දු 119කදී. මේ මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය පන්දු 181යි ලකුණු 127යි. තරගයේ ජයග්‍රහණයක් කරා ආනන්ද විද්‍යාලයේ රැගෙන යන සබඳතාවයක් බවට පත්ව තිබෙනවා මේ සබඳතාවය. ටිකක් වේගෙන් පන්දු යවන ක්‍රීඩකෙක් චාරුක. ඔහු එතරම් ගුවනට මුසු කරන්න උත්සාහ කරන්නේ නැහැ. දඟ පන්දු යවන්නේ කැටියට ටිකක් පන්දුව ගුවනට මුසු කරන්න හැකියාව තිබුණා නම්, විශේෂයෙන්ම අපි ඊයේත් කතා කළා ඊයේ හවස ඔහුට කිරීමට හැකියාවක් තිබුණා නම් පිතිකරුවන්ට ටිකක් අභියෝගයක් දෙන්න තිබුණා. මා හිතන්නේ දැන් ඔවුන්ගේ දඟ පන්දු යවන පාදඟ පන්දු යවන ක්‍රීඩකයා අරගෙන આવොත් හොඳයි කියලා මම පුද්ගලිකව විශ්වාස කරනවා. මොකද දැන් චාරුක සහ සකිඳුට හොඳින් පන්දුවට පහර දෙමින් සිටින්නේ. අතරතුර වාරේ හොඳ පන්දු රැකීමක්ද බලමු. විනිසුරු තාමත් පන්දු රකින්නා සමග සංවාදයක නිරත වෙනවා 4ක්ද නැද්ද කියලා. ලකුණු 2ක්. ඔපියේ ව්‍යසට පොඩි සැකයකුත් නැගුණා සචින් 4-5ක්ද කියලා. කෙසේ නමුත් විනිසුරුවන්ගේ තීරණය අවසන් තීරණය.
නිත්ම ඒත් සමගින් ඔහුගේ අර්ධශතකය සම්පූර්ණ කරනවා. නායකත්වයේ ඉනිමක් 4-5-3යි පන්දු 93යි ලකුණු 51යි ප්‍රහාරාත්මක වේගය 54.84යි. සැබවින්ම නායකත්වයේ ඉනිමක් නුෂාල් ධර්මරත්න සමග එක්ව මේ නිත්ම කරුණාරත්න ගොඩනංවන්නේ. පන්දු අර 42ක නිමාව ලකුණු 169ක් කඩුල්ලයි ආනන්ද දෙවනිම. මේ ආනන්ද නායක නිත්ම කරුණාරත්න ගොඩනැන් වූ ඉනිම ඔහු ගොඩක් පන්දු පහරවල් ඩ්‍රයිව් කිරීම වලින් තමයි ලකුණු ලබා ගන්න. මේ 4-5-3යි ඔහු එල්ල කරන්නේ. ඔහුගේ ඒ 4-5-3ම ඩ්‍රයිව් කිරීම වලින් තමයි ඔහු ලබා ගන්නේ. ඩීප් කවර් ඒ වගේම ඩීප් එක්ස්ට්‍රා කවර් කලාප හරහා පන්දුව යොමු කිරීමට ඔහු එහිදී සමත් වුණා. ඒ වගේම ඉනිමට අරගෙන ආපු වේගය ඔහු පළමු කඩුල්ල දෙවියාමෙන් පස්සේ තරඟයේ ජයග්‍රහණයක් කරා ඔවුන්ට යන්නට පුළුවන් කියන විශ්වාසයත් එක්ක තමයි මේ නායකයා පිටියට එන්නේ. ඉතින් ඔහු අපි කියන ඉන්ටෙන්ට් එක ඔහුගේ මානසිකත්වය ඔහුගේ සූදානම ඉතාම හොඳින් තිබුණා වේගවත් ලකුණු වලට යන්න. ඉතින් එය එහා පැත්තේ ඉන්න නුෂාල්ට ලොකු සහයක් බවට පත් වුණා. ඔහුගේ පීඩනය සම්පූර්ණයෙන්ම නෙත්ම විසින් හසුරුවා ගත්තා කියන්න පුළුවන්. මේ අර්ධ ශතකය එබැවින් ඉතාම අලංකාර සහ වැදගත් අර්ධ ශතකයක්. ඒ වගේම අසංක දැන් අපි මෑත කාලෙම දකිනවා මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකින් ධනාත්මක මානසිකත්වයකින් යුතුව ක්‍රීඩා කරන බව පෙනෙන්න තිබෙන්නේ හරිම 11ක් වගේ ප්‍රමාණයක්. ඉතින් මෙවැනි ආකාරයේ තරඟවල මේ පාසල් ක්‍රීඩකීන් ජාත්‍යන්තරයට යන්නට කලින් පටන්ම ධනාත්මක ආකාරයෙන් ක්‍රීඩා කිරීම ඉතාමත් වටිනවා. පොසිටිව් තින්කින් ක්‍රිකට් ක්‍රීඩාවේදී ඉතාමත් වටිනවා. අය කුඩා කාලයේ පටන්ම ප්‍රගුණ කිරීම ඔවුන්ට ජාතික තලයේදී විශාල පිටුවහලක් වේවි. ඒ අතරතුර වාර ඉක්මන් ලකුණු දෙකක් ලකුණු දෙක නෙත්මට ලකුණු ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 53 දක්වා වර්ධනය වෙනවා. මලියදේව පන්දු රකින්නන්ගේ වෙහෙස ඒ වගේම ඔවුන්ගේ උදාසීන බව මේ වෙනකොට අපිට පෙනෙමින් තිබෙනවා. නැවතත් අප දුටුවේ එවන්නක් පන්දුව එකවර රැකගත්තා නම් 1 ලකුණක් පමණයි ලැබෙන්න තිබුණේ. අමෙස් තෙන්නකෝන් කළු රැකීමේ වගකීම ඉටු කරන්නේ මලියදේව වෙනුවෙන්. නැවතත් ඉදිරියට පැන ඔන් ඩ්‍රයිව් පහර. ඔහු මෙවැනි ආකාරයේ පහරවල් කිහිපයක් මෙල්ල කළා. නමුත් හරි ආකාරයෙන් ස්ථානගත කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. මොකද ඔහුගේ පායින්න පෙදෙසට වන්නට මලියදේව විද්‍යාලය ක්‍රීඩකීන් 30 දෙනෙක් රඳවා තිබෙනවා 4 සීමාව ආසන්නයේ. ඩීප් ස්ක්වයර් ලෙග්, ඩීප් මිඩ් විකට්, ඒ වගේම ලොන් ඕන් කලාපයේ මේ අවස්ථාවේදී පන්දු රකින්න රඳවා තිබෙනවා. එවර කඩුල්ලා හිමිව යනවා. නුෂාල් ධර්මරත්නගේ කඩුල්ලා ආනන්දයට හිමිව යනවා. සකිඳු තරමක් වේගය අඩාල කරමින් තමයි පන්දුව ගුණට මුස් කරන්නේ. නුෂාල්ගේ පිත්තේ පිටත අග්‍රේ පන්දුව වැඩි ගුණට යන්නේ. පහසුවෙන්ම උඩ පන්දුව රැක ගන්නවා. එක්ස්ට්‍රා කවර් කලාපයේ සිටි පන්දු රකින්න. පන්දුව තනතිරුවේ වැදිමින් පස්සේ ඔහු හිතපු තරම් වේගයෙන් පිත්තට ආවේ නැහැ. ඉතින් ඔහු පිත්ත ක්ලෝස් කරා, පිත්ත හැරෙව්වා පායින්න පැත්තට. පිටතග්‍රේ වැදුණු පන්දුව තමයි උඩ පන්දුවක් ලෙසින් ඇදීගේ. ගායන තමයි උඩ පන්දුව රැකගත්තේ. සකිඳුගේ පන්දු යැවීම හමුවේ දැවියන්නේ නුෂාල් ධර්මරත්න ආනන්ද විද්‍යාලයේ දෙවැනි කඩුල්ල ලෙස. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 172යි කඩලු 2යි පන්දු අර 42යි පන්දු 3ක් අවසානයේ මලියදේව විද්‍යාලය විශාල පීඩනයකින් නිදහස් වුණා. නුෂාල් ධර්මරත්නගේ කඩුල්ල දවා ගැනීමත් සමගම හාන්සජ ජයසිංහ නවක පිතිකරුවා පළවෙනි මේ අර්ධ ශතකලාභියා, ඒ වගේම ඔවුන්ගේ පළවෙනි මේ වැඩිම ලකුණුලාභියා. ප්‍රහාරාත්මක වේගය 71.53යි, හොඳ මිනිම ලකුණු 68යි, ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 29.12යි.
ඉනිම 19 ලකුණු 495යි හන්ස් ජයසිංහ. මේ අවස්ථාවේදී ඔවුන්ගේ පිතිකරන ලයිස්තුවේ යම් පීවර කිහිපයක් ඔහු ඉදිරියට පැමිණ තිබෙනවා. යම් උසස් වීමක් ලබාගෙන තිබෙනවා මේ අවස්ථාවේදී. මම හිතන්නේ ඉක්මන් ලකුණු තමයි ආනන්ද විද්‍යාලයට අවශ්‍ය වෙන්නේ. මේ මොහොතේ කඩළු දැවි ගෑට ඔවුන්ට කිසිම ගැටලුවක් නැහැ. ඔවුන්ට අවශ්‍ය පරතරය ඔවුන්ට තිබෙනවා. ඒ වගේම අභියෝගය තියෙන්නේ මලියදේවයේ පැත්තේ. ඔවුන්ට තමයි පීඩනය තියෙන්නේ. ඉතින් වේගවත් ලකුණු ලබාගෙන ඉක්මනින් මේ ඉනිම අවසන් කරලා ප්‍රතිවාදීන්ට පන්දුවට පහර දෙන්න අවස්ථාව ලබා දුන්නොත් මම හිතන්නේ ජයග්‍රහණයක් අභියස ආනන්ද විද්‍යාලයේ ඉන්නේ බොහෝ දුරට. තරගයේ 90ක් පමණ ඔවුන්ගේ දෙසට තමයි බරව තිබෙන්නේ. මේ තරගය විශේෂයෙන් තරගය ප්‍රතිඵලයක් සහිතව අවසන් වීමට වැඩි ඉඩකඩක් තිබෙන බව තමයි අපිට පේනෙන්න තිබෙන්නේ. දැන් දින දෙක පුරාවට ඊයේ දිනේදී කඩළු 21ක් බිඳ වැටුණා. අද දිනේදී තවමත් එක් කඩුලක් පමණයි මේ තනතිරුවේ බිඳ වැටුනේ. මේ අප දකින්නේ පෙර දැවිගේ කඩුල්ල ඉංග්‍රීසියෙන් කිව්වොත් ලීඩින් එජ් එකක් පිත්තේ පිටත අග්‍රයේ වැඩි ඉහළ නගින පන්දුව ගායන විසින් සාර්ථකව රැකගත්තා. අපි දුටුවා මේ විනිසුරුවන් වතුර බෝතල් අරගෙන Tamanගේ හිසට දාගන්නවා. මේ අපි මේ අට්ටාලින්දන් පහසුවෙන් කතා කරාට සචින් දැඩි අවරශ්මයක් තියෙන අවරශ්මයටත් වැඩි අර ආර්ද්‍රතාවය හියුමිඩිටි එක සෑහෙන්න වැඩි මේ දිනවල ඔබටත් පැහැදිලි ඇති ඔබ නිවෙස් වල ඉන්නවා නම් වලාකුලින් බර අහසක් තියෙන්නේ. නමුත් වහින්නේ නැහැ. ඒ නිසා ඊටාම දැඩි රස්නයක් දැනෙනවා අපේ හැමට. උදෑසන කාලේ හොඳ අවරශ්මයක් පත්විත වුණේ නැහැ. වලාකුලින් බර වුණු අහසක් තමයි අපිට ආනන්ද විද්‍යාල ක්‍රීඩා පිටිය අවටින් දැක ගන්නට ලැබුණේ. නමුත් මේ වන විට තරමක් වලාකුලින් බරයි. නමුත් උදෑසන තරම්ම නැහැ. හිරු රශ්මියත් හොඳින්ම පත්විත වෙනවා ආනන්ද ක්‍රිකට් ක්‍රීඩාංගණයට. පිටිය තරම් ආක්‍රමණශීලී නැහැ. එක් ස්ලිප් ක්‍රීඩකෙක්. ඒ වගේම යාරතිහි පන්දු රකින්නන් සිව් දෙනෙක් නදවා තිබෙනවා. ආරක්ෂාකාරීව තමයි තරගයට මුහුණ දෙන්නේ මලියදේව විද්‍යාලය. උන්ට ලකුණු තමයි ප්‍රශ්නය වී තිබෙන්නේ. කඩළු දවා ගත්තත් නැතත් ලකුණු පාලනය කිරීම ගැනයි ඔවුන් අවධානය යොමු කොට තිබෙන්නේ. ආනන්දයේ පැත්තෙන් ඉක්මන් ලකුණු තමයි ඔවුන්ට අවශ්‍ය වෙන්නේ තරගයේ ඉදිරිය ලබා ගැනීම සඳහා. නුෂාල් ධර්මරත්න වගේම නෙත්ම කරුණාරත්න ලකුණු 133ක සම්බන්ධතාවයක් ගොඩනැගුවා දෙවන කඩුල්ල වෙනුවෙන්. දැන් නුෂාල් ධර්මරත්න පිටියෙන් ඉවත් වීමත් සමග ඒ සම්බන්ධතාවය බිඳ වැටුණා. ඔහු ලකුණු 84ක් ලබා ගත්තා ආනන්ද දෙවනිනිම වෙනුවෙන්. හංසජගේ පළමු පහර දුටුව ගමන් සචින් මතක් වෙන ලස්සන ඉරියව් නේද? ඔහු තාක්ෂණයේ නනුවන පිතිකරුවෙක් වගේ පේන්නේ. දැන් අපි ලොකු සබඳතාවයක් දුටුවා මින් පෙර. නමුත් බලන්න ස්විප් පහර ඉතාම අලංකාරයි. සාර්ථකයි. ලකුණු 4ක් බවට පත් වෙනවා. ඉතාම අලංකාර පහරක් විශේෂයෙන්ම දඟපන්දු යන්නන්ට එරෙහිව. අපි කතා කරමින් හිටියෙත් මෙයයි නෙත්ම සහ ධර්මරත්න ක්‍රීඩා කරද්දී අප ලකුණු දුටුවත් තාක්ෂණයේ දුටුවේ නැහැ තරම්. නමුත් හංසජ ඉතාම අලංකාරයි. ඔහු පන්දුවට පහර එල්ල කරන විලාසය බලන්න හරි ස්ථානයේ පන්දුව තෝරගත්තා. ඉතාම සාර්ථකව ස්විප් පහර එල්ල කළා. ඔව් හංසජ ඇතුළු ආනන්ද විද්‍යාලයේ සැලසුම දැන් අපිට පැහැදිලිව පෙනෙන්න තිබෙනවා. හැකි ඉක්මනින් ලකුණු ලබාගෙන මලියදේව දෙවනිනිම සඳහා ආරාධනය කිරීම තමයි ඔවුන්ගේ සැලසුම බවට පත්ව තිබෙන්නේ. හංසජ තවත් පහරක් එල්ල කරනවා. පන්දුව ඩීප් කව කලාපය අතරට ඇදී යනවා. ලකුණකට ඉඩකඩ තිබෙනවා. හංසජ දැන් ලකුණු 5යි. පන්දුවාරේ නිමව ලකුණු 172යි කඩළු 2යි. අසංක දැන් අද උදෑසන ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම බංග්ලාදේශ තරඟ සංචාරය සඳහා බංග්ලාදේශ බලා පිටත් ගියා. දිමුත් කරුණාරත්නගේ නායකත්වයෙන් යුත් ශ්‍රී ලංකා ටෙස්ට් කණ්ඩායම. ඉතින් මේ තරඟාවලිය ශ්‍රී ලංකාවට තාමත් වැදගත් ICC ලෝක ටෙස්ට් ක්‍රිකට් ශූරතාවලියේ තරඟාවලියක්. මේ ඔබට පෙනෙන්නේ ශ්‍රී ලංකා සංචිතය බංග්ලාදේශ තරඟාවලියට සහභාගී වන නායක දිමුත් කරුණාරත්න, උපනායක ධනංජය සිල්වා, ලසිත් ඇඹුල්දෙනියා, අසිත ප්‍රනාන්දු, ප්‍රවීන් ජයවික්‍රම, සුමින්ද ලක්ෂාන්, ඇන්ජලෝ මැතිව්ස්, කමිදු මෙන්ඩිස්, කමිල් මිෂාර, දිනේෂ් චන්දිමාල්, ආනන්ද විද්‍යාලයේ හිටපු ක්‍රීඩකයෙක්, නිරෝෂන් දික්වැල්ල, ඕෂධ ප්‍රනාන්දු, විශ්ව ප්‍රනාන්දු, චාමික කරුණාරත්න, ඩිල්ෂාන් මදුසංක, කුසල් මෙන්ඩිස්, රමේෂ් මෙන්ඩිස්, ඒ වගේම කසුන් රාජිත. සුමින්ද ලක්ෂාන් සහ දිල්ෂාන් මදුශංක නවක නම් හැටියට අපිට දකින්න පුළුවන් සංචිතය තුළ ඉතාම වැදගත් තරගාවලියක් සචින්.
ඒ වගේම කමිල් මිෂාර් ආරම්භක පිතිකරුවෙක්, ඒ වගේම කඩලු රකින්න ක්‍රීඩකයෙක්. ඒ සුමින්ද ලක්ෂාන් ඔහුට තුන් ඉරියව්වෙම දස්කම් දැක්විය හැකි. ඒ වගේම පන්දුවේනුත් හොඳ දස්කම්, ඒ වගේම පිතිකරුණුත් හොඳ දස්කම් දැක්විය හැකි ක්‍රීඩකයෙක්. ඔහු යුද හමුදා ක්‍රීඩා සමාජය නියෝජනය කරේ. වයස අවුරුදු 25යි. බොහෝ විට දැන් ලහිරු තිරිමාන්න මේ සංචිතයේ නැහැ. ඒ වගේම චාරිත් අසලංක නැහැ. පැතුම් නිස්සංක ආවාදයකට ලක් වී මේ තරඟ සංචාරයට සහභාගී වෙන්නේ නැහැ. මේ ඉන්දිය සංචාරයේ ඉඳලා මේ තරඟ සංචාරයට යනකොට ශ්‍රී ලංකා කණ්ඩායමේ වෙනස්කම් 7ක් සිදු වී තිබුණා. දුෂ්මන්ත චමීර යම් විවේකයක් ලබා දී තිබෙනවා රතු පන්දුවෙන් එළමෙන 20 ලෝකුස්ලානේ දක්වා. ඒ අවසරයෙන් නවක ක්‍රීඩකයන් කිහිප දෙනෙකුටම ශ්‍රී ලංකා ටෙස්ට් සංචිතයට පැමිණීමට අවස්ථාව ලැබී තිබෙනවා. චමීරගේ පැත්තෙන් සචින් සහ ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන් පැත්තෙන් ඉතාම හොඳ තීන්දුවක්. ඔහුට විවේකයක් අවශ්‍යව තිබුණා. අපි බොහෝ කාලයක් කියමින් හිටියා. ප්‍රේක්ෂකයොත් අපි දැක්ක ගොඩක් ඒ ගැන කතා කරනවා ඔහුට විවේකයක් ලබා දෙන්න කියලා. මොකද එක දිගටම ඔහු තරගාවලි වල ක්‍රීඩා කළා. ඒ වගේම හොඳින් දස්කම් දැක්වුවා. ආබාධයකින් තොරව. ඉතින් ආබාධයකින් තොරව ක්‍රීඩා කළාය කියලා ඔහු එක දිගට ක්‍රීඩා කළොත් එහි පාඩුව සිදු වෙන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් වලටමයි. ඉතින් මේ විවේකී ඊටාම වැදගත් වේග පන්දු යවන්නෙකුට. සැබවින්ම සංක ඉතින් මේ වසර ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට අතිශය තීරණාත්මක වසරක්. නවක පුහුණු කාර්ය මණ්ඩලයක් පත් වුණා. ක්‍රිස් සිල්වර්වුඩ් එහි ප්‍රධාන පුහුණුකාරීත්වය, ඒ වගේම ඩී.එස්. සේනානායක විද්‍යාලයේ හිටපු අධිශිෂ්‍යයෙක් නවීඩ් නවාස් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ සහාය පුහුණුකරු. ඔහු බංග්ලාදේශ 19න් 15 කණ්ඩායම ලෝකුසලානේ දක්වා මෙහෙවපු පුහුණුකරුවෙක්. ඉතින් ඔහුට පළමු වරට තමයි ජාතික කණ්ඩායමක වගකීමක් මෙලෙස පැවරී තිබෙන්නේ. අපි බලමු ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියේදී තාමත් හොඳ දස්කම් අතරට එයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. තරමක් කෙටි පන්දුව පායින දෙසින් පුල් කිරීමකට ලක් කරනවා. 1 ලකුණයි. ඩී.එස්. සේනානායක විද්‍යාලයේ අධිශිෂ්‍ය නවීඩ් නවාස් ගැන ඔබ කතා කළා. ඔවුන් ගැන කතා කළ හැකි වෙනත්ම විදියකට සචින්. ඒ කියන්නේ අවාසනාවන්ත කාලයක ශ්‍රී ලංකා පළමු පෙළ නියෝජනය කරපු ක්‍රීඩකයන් හැටියට. මොකද ඉතාම ප්‍රබල කණ්ඩායමක් වෙනකොට ශ්‍රී ලංකාවේ හිටියේ මාවන් අතපත්තු, සනත් ජයසූරිය, හෂාන් තිලකරත්න, මහිල ජයවර්ධන, කුමාර් සංගක්කාර. ඔවුන් ක්‍රීඩා කරන කාලෙදී කිසිම ස්ථානයක් තිබුණේ නැහැ ඔවුන්ට පිතිකරුවෙක් හැටියට නවීඩ් නවාස් වැනි පිතිකරුවන්ට කණ්ඩායමට ඇතුල් වෙන්න. ඉතින් පළමු පෙළ ඉතාම හොඳින් දස්කම් දක්වපු පිතිකරුවෙක්. ඒ වගේම ලැබුණු අවස්ථාවලදී ජාතික කණ්ඩායම වෙනුවෙන් ඉතාම හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකින් මයිකල් වැන්ඩොට් වගේ පිතිකරු. ඒ තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසය. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතය ලියන සහ ලිවීමට සූදානම් වන ක්‍රීඩකීන් තමයි මේ ඔබ ඉදිරියේ ක්‍රීඩා කරමින් සිටින්නේ. මේ පාසල් ක්‍රීඩකීන්. පන්දුවර 43යි, පන්දු 5යි, ලකුණු 181යි, කඩලු 2යි. ආනන්දය දැන් ලකුණු 278ක වැඩි වාසියක් ලබාගෙන තිබෙන්නේ මලියදේවයට එරෙහිව. තවමත් චාරුක සහ සකිදු තමයි අන්ත දෙකෙන් පන්දු යවමින් සිටින්නේ. එවරට පියවරක් ඉදිරියට පැන පන්දුවට ඩ්‍රයිව් කිරීමක් කරනවා. පන්දුව ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට ඇදී යනවා. පන්දුවරේ අවසන් ලකුණු 44යි. පන්දුවර 44ක් අවසන් ලකුණු 182යි, කඩලු 2යි. නැවතත් සකිඳු විජේරත්න කැඳවා තිබෙනවා ආනන්ද මාවත අන්තයේ සිට. සකිඳුට වැඩි වෙහෙසකට පත්වීමට සිදුවුණු දිනයක් විදිහටයි මා දකින්නේ. ඔහු අද උදෑසන පටන් එක දිගට පන්දු වාර ක්‍රියාත්මක කරනවා ආනන්ද මාවත අන්තයේ සිට. දැන් මොවුන් දෙදෙනාත් යම් ආකාරයක සම්බන්ධතාවයක් ගොඩනංවමින් සිටිනවා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. ආනන්ද විද්‍යාලය ලකුණු 175ක් පමණයි ඔවුන්ගේ පළවෙනිමට ලබා ගත්තේ. නමුත් දැන්
ඔවුන්ගේ දෙවනි නිමට ලකුණු 184ක් මේ වන විට ගොඩනංවාගෙන තිබෙනවා. මලිදේව පළවෙනිම ලකුණු 78කට සීමා වුණා. සකිඳු විජේරත්න පළවෙනි මේ කඩළු 5ක් ඒ වගේම මේ ඉනිමේ කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණා. සකිඳුගේ වමත් දග පන්දුව උදෑසන සිට එක දිගට අපි දකිමින් ඉන්නවා. පන්දුවාර මේ වෙනකොට ඔහු 18යි පන්දු දෙකක් යවා තිබෙනවා. ඉතින් ඔහුට විවේකයක් අවශ්‍ය නැද්ද කියලා ප්‍රශ්නයක් එන්න පුළුවන්. මම හිතන්නේ ඍෂි අධිෂ්ඨාන් ඉක්මනින්ම වුන් කැඳවයි කියලා මා විශ්වාස කරනවා. ඔහුත් පළමුවෙනි මේ කඩළු දෙකක් සඳහා හිමිකම් කීවා. නෙත්ම ලකුණු 56යි 4 පහර 3යි. ඒ වගේම හංසජ ලකුණු 10යි 1 4 පහරක් සමග එක්මන් ලකුණක් සාර්ථකයි. හංසජ තමන්ට ලැබුණු කාර්යභාරය හරියටම ඉෂ්ට කරනවා. සචින් විශාල හදිසියකුත් නැහැ. නමුත් සෙමෙන් ක්‍රීඩා කරන්නෙත් නැහැ. ඔහු පන්දු 10කදී ලකුණු 11ක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම කිසිම කලබලයක් නැතුව හොඳ පහරවල් වලින් හොඳ තාක්ෂණයෙන් පිරි පහරවල් වලින් යයි ඔහුගේ විශේෂත්වය. නෙත්පස් සහ හංසජ මේ අවස්ථාවේදී පන්දුවට පහර දෙමින් සිටින්නේ. ලකුණු 282ක වැඩි වාසිය ආනන්දේ සතුයි. එවර ඉදිරියට පැන පියවරක් ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලකුණු 6යි. ඩිහාන් පීරිස් එය ලකුණු 6ක් ලෙස සංඥා කරනවා. ඉතාම අලංකාර පහරක් ඉදිරියට පැන තමන්ගේ ඉඩ ලබා ගත්ත. හොඳින් දෑත්වලට පන්දුව හරහා යන්නට ඉඩ ලබාගෙන එල්ල කළ පහරක් ලොං ඔන් දෙසින්. ආනන්ද දෙවනි ඉනිමේ දෙවන 6 පහර ඊට අමතරව වුන් 4 පහර 14ක් එල්ල කර තිබෙනවා. නෙත්ම 4 පහර 3 1 6 පහරයි. පන්දු 99 ලකුණු 62යි. දැන් සකිඳු පන්දු අර 18යි පන්දු 5යි ලකුණු 76ක් ඔහුට එරෙහිව ලබාගෙන තිබෙනවා. ඔහු යම් ප්‍රහාරයකට ලක්ව තිබෙනවා මේ ඉනිම තුල. ඊයේ දහවල් කාලයේදී ඔහුගේ අතේ පන්දුවක් වැදුනා. ඒ නිසාවෙන් තමයි ඔහු දකුණු අතෙහි යම් ආකාරයක වෙලුමක් යොදාගෙන තිබෙන්නේ. මලියදේව විද්‍යාලයේ පළමු ඉනිමට ක්‍රීඩා කළ ලකුණු වලට සමාන ලකුණු ප්‍රමාණයක් සකිඳුගේ පන්දු වාර 19 දී ලබාගෙන තියෙනවා. ආනන්ද විද්‍යාලයේ පිටිකරුවන් විසින් පන්දු වාරය අවසන් 191යි කඩලු 2යි ආනන්ද විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So Ananda College 191 for 2 after 45. Lead by 288 runs. It's past 11 o'clock and I'm back with Michael Adams. They're yet to declare. Luckily, we were not the coaches of Anand. Well, they must be having some idea. Let's wait and see. What is your guess? At 11:30? Has to be before lunch. Surely, come on. Definitely. And Hans is dancing, huh? Lofts one over mid-on and gets another 6 for Ananda College. They've pushed the accelerator now for sure. A happy Ananda camp, enjoying the batting of Hansaja and Nethma, two of their most experienced batters. The only 2 half centurions in the last concluded big match. Just he can hit it long. He can definitely hit it long. So we'll hope that it's the 300 run mark that they're looking at. Let's hope. We first waited until 11. Now it's past 11. Or 11:20. 10-minute changeover. Half an hour before lunch to bowl.
Or you think lunchtime will be the declaration? Once again he lofts. And it's another 6. And it brings up the 300 run lead. It's Now coming. there's a milestone. Let's wait for the signal. The way he's betting, declaration is coming soon. So I think we can assure our viewers that Ananda will declare before lunch. Whether they think 350 might be a good target. And that's a waste of time. They've already gained an unassailable lead, I guess. Don't think Maliyadewa will chase down 300 in 2 sessions, given the way they batted in the first innings. Unless someone really bats well. Cricket is a funny game. Anything can happen. We cannot write off any team at any position. Interesting, the scoreboard showed that it was just 1 wicket down still. He's caught up with all these sixers that they've forgotten to change that wickets column. The Ananda scoreboard staff think they don't like to change the number of wickets. So can we see another 6 this time? Charu Kaherath under pressure. Did he get the bat? Definitely a 4. We'll have to wait for the umpire's signal. Off the bat. Off the bat. So another boundary for Hansa Jayasinghe. He moves on to 23 in just 27 in just 16 deliveries. Quite some hitting from Hansa Jayasinghe. Ananda 207 for 2 after 46. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Very interesting passage of play here at Ananda Mawata. All of us expecting Ananda to declare at any moment, but seems to be yet so far. Well, we thought it was 11 o'clock, then we thought 300. Now what? 11:20. 11:20. 10 minutes for the changeover and half an hour to bowl it. Okay, that's a good way to guess that, Michael. Let's wait and see. Just 23 overs in the day have been bowled. It's about 70 odd overs remaining. So maybe Ananda think that they don't need 70 overs to bowl. I can see suddenly the Maliyadewa spinners have changed their trajectory completely, and they're not giving it any sort of flight, sending it flat, sending it completely flat. They're not concerned about turn, flight, guile, anything. They're just bowling dot balls. They seem to be eyeing to bowl more and more dot balls, drive the runs. Shouldn't have they tried this a bit more earlier, Michael? Well, I think they should have tried it even from the start, from yesterday. Basically what you're saying is now the spinners have become medium paces. More of limited over sort of spinners who bowl in the power plays. Still that slip is in there. It was quicker as well from Sakindu Vijayaratne. Probably around 85-90 kilometers per hour. Almost like a medium pacer. Interesting to see at that pace if it takes the edge, whether the slip is going to hold on to it.
the game time these players had during the one-day tournament coming into play this occasion. Bowlers trying to dry up runs, batsmen trying to improvise, find ways of scoring runs. Look at that scoreboard, 208 for 2. Just 46 overs. They're happy to play a 50 over also. If it was a 50 over also, they'll be happy with this score, I'm sure. Yeah, and also having lost just 2 wickets, 209 after 47 overs is quite good for the school level. Ananda College yet to declare 209 for 2 after 47. So we have a change of bowling for Maliyadewa College. Charuka Herath has been taken off the attack. He's hit for 2 sixes in the previous over. Took quite a beating from Hansa Jayasinghe. It's Hasindu Ruwanpura back in action. The other left arm spinner alongside Sakindu Wijeratne. He's gone for 34 in his 10 overs. They're pretty decent when you compare with other spinners. Interesting thing is no maidens in the 10 overs. I think that's what Maliyadewa would have been targeting. Bowl a few dot ball maidens and try to delay the process, but it has not worked. Ananda also played so well. They didn't allow Maliyadewa to bowl maidens at them. They kept on rotating the strike alongside the big shots. Hansa Jayasinghe tried that. He tried his usual lofted shot, the one he got 2 sixes off the previous over. Very well bowled by Hasindu. Hasindu was up to the task, darting it in. Another loud appeal, but ball going down the leg side. Lofted shot didn't come off, so Hansa trying to slog it over mid wicket. He's in the attacking mood. That's another boundary. Yes, for Hansa Jayasinghe. Was eyeing to come down the track but was dropped short, and he saw it well early and picked the gap on the offside for another boundary. Yeah, he was already on the move. And the ball credit to the bowler for getting that, try to get it away from him. Still been able to get back down. Hansa has gone to 32 of just 21 deliveries. Trying to swing at everything now. The declaration is close, Adil. It's just a matter of a few more overs. Let's see whether it's the 11-20 declaration that they're looking at. It's a wild swing. Ball keeping low. And after 48 overs, Ananda 213 for 2.
25 overs the day, 48 in the innings. Minimum of another 70 overs to be bowled. Hansaja must be eyeing that 50. Quick fire 50 would be nice to have under your belt. Going with a not out. It was pulled away, the short delivery by Netma Karunaratne. Also, like you said, Michael, I just get a hunch Ananda is waiting for Hansaja to complete his 50 when Netma Karunaratne is giving most of the strike to Hansaja. But that shot played by Netma wasn't looking for a single. I think he wanted the boundaries. Nicely played again. He's getting that stride out to go for that big hit and then changing it and playing it onto the off. That's good betting by Hansaja. You know, he's reading the line, the length well till the last minute and adjusting his shot. But in the previous over, we saw that quite evidently when Ruwan Pura dropped it short. He had enough time to change his shot. This time, Netma Karunaratne picks up his first 6. That was in the air for a long time. The two deep fielders were interested. Fortunately for Netma Karunaratne, went over them. Not a clean strike either, Michael. Yeah, but that's a long boundary on that end. And the 2 fielders, but one was already out of the line. So move to 221. So Netma on to 70. Now don't tell me, Michael, they'll wait for Netma's 100 as well. I don't think they can do that. If they do that, that will be in the cost of the game, I think, for them. I think declaration is coming around the corner. So Bindu gone for 86. It's 1 wicket. One nicely turned away. A quick single. So let's see Hansaja on strike. So lead moves on to 319. Quite a big lead. Anand is trying to completely write off Maliyadewa from this game and get them back, get their bowlers back on field with 0 chances for Maliyadewa to chase this down. Well, I think at one swept towards us. Adil, that was close to us. That was very close. Not much hard, but that was a 2 full taken on the full by Hansaja Jayasinghe. Swept cleanly. So now he moves on to 37. So definitely he'll be wanting that 50. 37 off just 25. Not much singles. That was a wild swing. Trying to fetch the ball from the offside. That spun a bit as well. Sent very quick by Sakindu. Unlike the previous ball which was flighted. Ananda 2-6 for 2 after 49. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties.
Be inspired by their greatness. Relive all the scintillating action. It will be Hasindu to continue. 11 overs for 38. Michael, in the meantime, we've just gone past the 11:20 mark as well. And now it's that 50 that they're waiting for. Answer does. I think we should stop guessing. But for sure it will be before lunch. Let's hope at least that's true. Well, if you're going to bet on towards lunch, then you might as well bet till lunch, because then you don't waste 10 minutes for changeover. And the 2 or 3 overs that is cut off. That was easy. There are Easily two, put away from Netma Karunaratne. and 2 guys approaching milestones. So maybe bet on till lunch, get those milestones. Sure, Anand, the coaching staff must be pretty confident with their bowling attack that they can wrap this up pretty fast. Bit of improvisation this time from Netma Karunaratne. I think we'll get the replay of that previous shot in a short while. Once again becoming a bit overcast. The previous drizzle didn't change the plans of Ananda. I don't think this will bother them either. This could be playing into the hands of Maliyadewa as well, making it easier for them. So you'll never know. Just bet on 2 sessions. Yes, indeed. The more Ananda bats here, the lesser the number of overs Maliyadewa will have to negotiate. And with this overcast condition, you'll never know that bad light can play a part towards the evening. You don't want to be having Maliyadewa at 8 down when the match is called off. The second attempt, Netma Karunaratne connects his reverse sweep, picks up a couple of runs for him. He moves on to 80. Now he needs only 20 for his 100. I think Ananda will look for both the milestones. I have stopped guessing what time the declaration is. Good piece of fielding, but not enough to stop the single. One more run for Ananda College. 237 for 2 after 50 overs. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Slight hold up. Change of gloves, which means a message for sure. Yeah, I mean, I see don't that think smile on your face, I'm sure the declaration is coming. I don't think Netma Karunaratne wanted to change his gloves. Should be a message from the coach. But he would have been sweating as well, trying to
Hoik, yeah, he's definitely going for runs. Yes, that 6 which Netma Karunaratne got in the previous over. A touch shot. And for a batsman who has faced more than 100 deliveries, that was short enough to be pulled away. He's trying to swing at everything now. I was just going to say it was more towards offside for him to try and hit on the leg. Once again, That is excellent bowling. T20 type bowling. No, because the batsman moved. So he's all the right to dart it down the off. Let's not talk about the lead, Adil. It's way beyond. Just keeps swelling for Ananda. I don't think Maliyadewa is concerned about it as well. No. I mean, they just want Ananda to bat on. The only number they'll be concerned about is the number of overs remained in the day. So Massive. Another massive 6 from Netma Karunaratne. I think that was the biggest out of all the sixes hit today. It'll take some time to get that ball, Adil. But that just went. It's going all the way there. I think that took the middle of the bat as well. Down on one knee and slogging it away. At least 2 or 3 minutes to retrieve that ball. And if a player has to go, it's not fun. Because that's all the way down there and you have to come back again. It's tiring. I think Maliyadewa will enjoy wasting some time here. Definitely. Nicely played again. Using the pace. Running it down for 2. Powerful slug in the previous ball. A delicate touch in the next one. So Netma Karunaratne showing a wide range of shots he has, and he moves on to 90. Ananda 247 for 2 after 51. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So Ananda still batting when we come back. Adil, a question for you. Put you on the spot a bit. Who do you think is going to get to that milestone first? Netpa to the 100 or Hansaja to the 50? Very interesting question. We have stopped discussing what time the declaration is. So I'm putting you on the spot now. Yeah, I think no point of discussing about that. Let them declare when they want. Who is going to get to that milestone first? I think given the fact that the two left-arm bowlers are operating from both ends and Netma willing to take more strike, I think he'll get to his 100 before Hansaja. Just a guess. Anything can happen. In the meantime, they're just getting ready to bring the covers if this slight drizzle worsens. Good signs for Maliyadewa. Definitely. And remember, if they bring the covers out with the drizzle, till the drizzle stops, they can't open it again. That's going to be tricky. Even if there's a slight drizzle, the covers will have to be on. That's the rules. So they'll hope that they don't bring it out now itself. So maybe that wicket gets a bit damp as well. Here's Ananda, the fast bowlers. Netma Karunaratne
launches again and gets another 6. He moves on to 96. I think this will be the over. This will be the over. He is eyeing to get to his 100. 2 more deliveries left. 4 runs to get. Left arm spinner to left-hander. Ideal setup for Nethma Karunaratne. That end of the boards have been getting a bettering. Yeah, ball crashing into those boards on that side. Is that it? And that's it for Nethma Karunaratne. 100 in just 121 deliveries. Gets to his 100 in style with a 6 over deep mid-wicket. All the Anandians are on the ground with the covers ready. And they were also lucky to celebrate a powerful century from their skipper. What a way to bring it up with another 6. And you win that round, Adil. Nethma got to his 100. For once I was correct. For once. Well, both of us have been wrong right along, so 1 up. And after 52 overs, Ananda 260 for 2. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. අලංකාර ශතකයකින් පසුවයි අප නැවත හමුවන්නේ ලකුණු 90 සිට නෙත්ම 6 පහරවල් දෙකකින් ඔහුගේ ශතකය වාර්තා කළා. ඉතාමත් අනර්ඝයි. කමිල මොනවද මේ ඉනිම ගැන අපිට කතා කරන්න පුළුවන්? ඊටම විශිෂ්ට ඉනිමක් නෙත්ම කරුණාරත්න ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරේ. 4 පහරවල් 3ක් සහ 6 පහරවල් 6ක්. ඔහු ශතකය ලබා ගත්තෙත් 6 පහරකින්. නිසාවෙන් මේ ඉනිම විශේෂයෙන් මේ ආනන්ද විද්‍යාල ක්‍රීඩා පිටේ මේ ලබාගත් ඉනිම සෑහෙන කාලයකට මතක තිබෙන ඉනිමක් බවට පත් වේවි. ඔව් අපිටත් ඉනිම නැරඹීමට ලැබීමත් වාසනාවක්. ඉහළින් එල්ල කරන පන්දුව හංසජගේ පිත්තෙන් උඩ පන්දුවක් නොවේ. එක් ලකුණක් පමණයි. ඍෂි අධිෂ්ඨාන සෑහෙන කාලයකට පසුව කැඳවා තිබෙනවා පාදක පන්දු යවන්නව. හැබැයි ආසංක මාත් එක දෙයකට මෙහිදී කැමති වන්නේ නැහැ. මේ සමහරක් විට කෙනෙකුට පේන්නට පුළුවන් මේ ඍණාත්මක තරගයක් බවට. ඔවුන්ගේ මේ තීරණ තරගයේ ජයග්‍රහණයක් සඳහා යන්නට ගත් තීරණය යම් තාක් දුරට ප්‍රමාද වීමේ හැකියාවක් තිබෙනවා. දැන් ඔවුන් සෑහෙන ලකුණු ප්‍රමාණයක් ඉදිරියෙන් සිටින්නේ. නමුත් තාමත් පන්දුට පහර දෙනවා. නැවතත් ඉහළින් මෙල්වන පහර ඉහළින් මැදි යනවා. ලොං ඕට් ඉහළින් 6 පහරක් හංසජගේ පිත්තෙන්. අපි කතා කරමින් ඉන්නේ තරගයේ ජයග්‍රහණය ගැන. ඒත් මේ පිතිකරුවන් දෙදෙනා පිතිකරණයේ යෙදෙන විලාශය නරඹද්දි කමිල නරඹන්නට අපහසුකුත් නැහැ. නමුත් ඇතිතරම් ලකුණු ප්‍රමාණයක් දැන් තිබෙනවා වුන්ට. ඔවුන් මලියදේව කණ්ඩායමට කෙතරම් පන්දුවර ප්‍රමාණයක් පන්දුට පහර දෙන්නට අවස්ථාව සලසා දෙනවාද? ඒ සඳහා ඉඩකඩ තිබෙයිද? නැත්නම් කාලගුණයෙන් යම් බාධාවක් සිදු වේවිද කියලා කිසිවෙකුට කියන්නට හැකියාවක් නැහැ. ඒ නිසාවෙන් මා දකින්නේ තරමක මේ තීරණය ඍණාත්මක තීරණයක් ලෙසින්. නැවතත් ඉහළින්ම පහර එල්ල කරන්නේ වේගවත් පහරක්. තවත් ලකුණු 6ක් හංසජගේ පිත්තෙන් ඔහුගේ අර්ධ ශතකය වාර්තා වනවා. ඒ හංසජගේ අර්ධ ශතකය නැවතත් 6 පහරවල් දෙකකින් එය වාර්තා වන්නේ. මෙය විය යුතුයි කමිල ඔබ කතා කරමින් සිටි මේ ඉනිමේ අවසානය. හංසජ මේ ලබාගන්නේ මේ තරගයේ ලබාගත් දෙවන අර්ධ ශතකය. ප්‍රථම ඉනිමේදී අර්ධ ශතකයක් ලබාගත්තා. ඒ වගේම දැන් ආනන්ද විද්‍යාල කණ්ඩායම ඉනිම හමාර කරනවා. ඔවුන්ගේ පෞද්ගලික කඩයිම් දෙකක් තමයි පසුගරේ නායකයා ශතකයක් ලබාගත්තා. ඒ වගේම හංසජ ඔහුගේ දෙවන අර්ධ ශතකය ලබාගත්තා. මේ තරගයේ ලබාගත් නිසා වෙන්නේ පෞද්ගලික කඩයිම් දෙක පසුගරයෙන් පසුව ඔවුන් තීරණය කරනවා දැන් ඉනිම හමාර කරන්නට. ලකුණු 272යි කඩලු දෙකකට පන්දුවර 52යි පන්දු 3කදී ඉතා ප්‍රවේගකාරී දැවැන්ත ලකුණු පුරාක් නිර්මාණය කළා දෙවන ඉනිමේදී ආනන්ද විද්‍යාල කණ්ඩායම. ඒ නිසාවෙන් මලියදේව කණ්ඩායමට සෑහෙන අභියෝගාත්මක ඉනිමක් තිබෙන්නේ. ජයග්‍රහණය කරා යන්නට වඩා ජයපරාජයෙන් තොරව තරගයේ නිමා කර ගන්නට තමයි දැන් අධිරන් කළ යුතු වන්නේ. විශේෂයෙන් දිවාහාරයට මත්තෙන් තවත් පන්දුවාර කිහිපයක් ඔවුන්ට පහර දීමන හැකියාව ලැබෙනවා. ඒ නිසාවෙන් ඉන් අනතුරුව තේපාණී වනතුරු සහ තේපාණීන් පසුව තරගයේ ක්‍රියාත්මක වේවි සෑහෙන අභියෝගයක්. ඒ වගේම වැසි දෙවියන් ඔවුන්ගේ සහයට
පැමිණේවිද නැද්ද කියලත් යම් කිසි සැකයක් තියෙනවා. ඔබ කිව්වත් වගේ ආනන්ද විද්‍යාලයේ පැත්තෙන් උන්ට තවත් සුළු මොහොතකට පෙර තරඟය අවසන් කරන්න තිබුණා කියලත් හිතෙනවා. නමුත් ඒ කඩයිම් දෙක පිතිකරුවන් දෙදෙනාගේ කඩයිම් දෙක ඔවුන් අවසන් කළේ පහරවල් 4කින්. ඉතාම විශිෂ්ටයි අලංකාර ඉනිම් දෙකක්. මේ ඔබ දකින්නේ ආනන්ද විද්‍යාලයේ දෙවැනි ඉනිම ලක්ෂිත ලකුණු 23යි. නුෂාල් ධර්මරත්න හොඳින් ක්‍රීඩා කළා, ලකුණු 84ක් වාර්තා කළා. ඉන්පසුව නෙත්ම කරුණාරත්න මේ ඉනිමේ විශිෂ්ටතම ඉනිම ක්‍රීඩා කළා, ලකුණු 102ක් පන්දු 122ක් තුලදී. වගේම හංසජ තරගයේ අවසන් භාගයේදී පිටියට පැමිණ ලකුණු 51ක් වාර්තා කළේ පන්දු 33කින්. හිතාම අගනා සමතතාවයන් දෙකක් දෙවන කඩුල්ල සහ තෙවන කඩුල්ල වෙනුවෙන් තෙවන කඩුල්ල වෙනුවෙන් නොබිඳු ලකුණු 100ක සමතතාවයක් පන්දු යැවීමේදී නම් සංකිදු තමයි එක් කඩුල්ල ලබා ගත්තේ. ඒ වගේම ඍෂි අධිෂ්ඨාන එක් කඩුල්ලක් ලබා ගත්තා පන්දු වාර 5 පන්දු 3ක් යවමින් ඔවුන්ට එරෙහිව ලබාගත් ලකුණු ප්‍රමාණය දල වේගයේ පන්දු වාරයකට සෑහෙන ඉහළ තත්ත්වයක් දක්වන ලැබෙන නිසා වෙන්න අතිරේක ලකුණු 12ක් සමගින් පන්දුවර 52යි පන්දු 3කදී ලකුණු 272ක් කඩලු දෙකකට. ඒ අනුව ලකුණු 369ක් ඉදිරියෙන් සිටිනේ දැන් ලකුණු 370ක ජයග්‍රහී ඉලක්කයක් ලබා දී තිබෙන්නේ මලියදේව කණ්ඩායමට. ප්‍රබල අභියෝගයක්. නමුත් තනතිරුව තවමත් ඉතා හොඳින් හැසිරෙනවා. පිතිකරුවන්ට පහසුවෙන් පන්දුර පහර දීමට හැකි වග පෙන්නුම් කරා ආනන්ද විද්‍යාලයේ පිතිකරුවන්. මේ අභියෝගය කෙසේ බාරගනිවිද කියලා පිතිකරුවන්ගේ පැත්තේ තමයි දැන් තිබෙන්නේ. ඔව් ඒ වගේම පින්න වැටෙනවා අප දුටුවත් දෙවරක් උදෑසන සිට. ඉතින් තනතිරුව මත යම්කිසි තෙත ස්වභාවයක් තියෙනටත් ඉඩ තිබෙනවා. එයත් ආනන්දයට වාසිදායක වන්නට පුළුවන්. ලකුණු 369ක ඉදිරියක් ලබාගත් ආනන්ද විද්‍යාලය දැන් මලියදේවයට ලකුණු 370ක් අවශ්‍යයි ජයග්‍රහණය කරන්නට නම් එය සිහිනයක් වන්නට ඉඩ තිබෙනවා. නමුත් ඔවුන්ට තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කිරීමේ හැකියාව තිබෙනවා. මේ අප දකින්නේ ආනන්ද විද්‍යාලයේ මේ ඉනිමේ විශේෂ අවස්ථාවන් නුෂාල් ධර්මරත්නගේ අර්ධ ශතකය. තරගය පුරාම මේ ක්‍රීඩකයන් දෙදෙනාගේ පිතිකරුවන් දෙදෙනාගේ සබඳතාවය අපට කැපී පෙනුණා පළමු ඉනිමේදීත් ඒ වගේම දෙවැනි ඉනිමේදීත් ශතක සබඳතා සමගින්. නුෂාල් ධර්මරත්න ඔහු ලකුණු 84ක් වාර්තා කළා. ඉතාම අලංකාර පහරවල් තිබුණා ඔහුගේ ඉනිමේ. සෑහෙන විශ්වාසයකින් පන්දුට පහර දුන්නා පිතිකරුවන්. ඒ අතරම පන්දු ස්ථානගත කිරීම සහ පහර දීමේ වේගය ඒ නිරන්තරයෙන් රඳවා ගනිමින් නිරන්තරයෙන් පන්දු වාරයකට ලකුණු 4-5ක් ලබා ගත්තා. ඉන් අනතුරු ඔවුන් වේගය වැඩි කරා දුර්වල පන්දු හමු වී. ඒ නිසාවෙන් මේ ඉනිම නිර්මාණය කිරීමේදී අප දැක්ක පිතිකරුවන්ගේ විශ්වාසය ඒ තමයි මේ ක්‍රීඩා පිටියට ඔවුන් පැමිණි විගස ඇති කරගත්තේ. ඒ නිසාවෙන් පන්දු යවන්නන් තබයකට මායිම් නොකොට ඔවුන් පන්දුට පහර දුන්නා. නිසා මලියදේව කණ්ඩායමේ පන්දු යවන්නන් දිනේදී නම් ඊයේ දිනයට වඩා සම්පූර්ණ වෙනස් තත්ත්වයක් දක්වන්න ලැබුණේ. ඒ වගේම පන්දු යවන්නන්ව වෙනස් කර ගැනීමට ඔවුන්ට තිබුණු අපහසුව. ඔවුන් එකම පන්දු යවන්නන් සමගින් අපි මේ දකින්නේ සකිදු. ඔහුගේ පන්දු වාර 20ක් පමණ අප දුටුවා එක දිගට. ඉතින් හොඳින් පන්දුව ග්‍රහණය කරගෙන පිතිකරුවන් Tamanගේ ඉනිම් ක්‍රියාත්මක කළා. වේගවත් ඉනිම් අවසන් ඉනිම දෙකම හංසජ සහ නායක නෙත්ම වේගවත් අවසානයක් ලබා ගත්තා. ඒ වගේම තරගයේ ඉදිරිය මේ ජයග්‍රාහී මානසිකත්වය ඔවුන්ටයි තිබෙන්නේ, ආනන්ද විද්‍යාලයටයි තිබෙන්නේ. ඉතින් මීළඟ ඉනිම සඳහා ඔවුන් පන්දු රැකීමට පැමිණෙද්දිත් මේ මානසිකත්වය ඔවුන්ගේ වාසියට පිහිටවනු අනිවාර්යෙන්ම සිදුවිය හැක්කක්. ඔව් අපි බලමු තරගය මෙතෙක් ක්‍රියාත්මක වුණේ කෙලෙසද කියලා. ආනන්ද විද්‍යාලය පළමුව පන්දුවට පහර දුන්නේ ලකුණු 175ක ඉනිමක් ඔවුන් ක්‍රීඩා කළා පන්දුවර 52ක් තුලදී. ඒ වගේම මලියදේව විද්‍යාලය යම් කිසි ආකාරයකට අසාර්ථක වුණා කියන්න පුළුවන්. පළමු ඉනිමේදී ඒ අසාර්ථකත්වය ඔවුන්ට සෑහෙන පසුගාමි මතකයන් රැගෙන ආවා. පන්දුවර 20ක් පමණ තමයි ඔවුන් ක්‍රීඩා කළේ. ඒ වගේම ආනන්ද විද්‍යාලය තරගයේ මීළඟ අවස්ථාව Tamanගේ ග්‍රහණයට ලබා ගත්තා. තරගයේ ආධිපත්‍යය Tamanට ලියාගත්තා කියන්නට පුළුවන්. අපි බලමු තරගය මෙතෙක් ක්‍රියාත්මක වුණේ කෙසේද කියලා. පළමු ඉනිමේදී ආනන්ද විද්‍යාලයේ ලකුණු 175යි, හංසජ ලකුණු 55ක් වාර්තා කළා ඉනිමේදීත්. ඒ වගේම නෙත්ම ලකුණු 42යි, සකිදු කඩලු 5ක් වාර්තා කළා ලකුණු 45කට. මලියදේවය පළමු ඉනිම සඳහා ලකුණු 78ක් පමණයි වාර්තා කළේ. ටෙහාන් ආනන්දේ වෙනුවෙන් කඩලු 5ක් වාර්තා කළා ලකුණු 29ක් පමණක් ලබා දී. ඒ වගේම ශක්ති කඩලු 3ක් වාර්තා කළා. ආනන්ද දෙවැනි ඉනිම අද මේ අවසන් වුණු දෙවැනි ඉනිම නෙත්මගේ අලංකාර ශතකයකින් සහ නුෂාගේ අර්ධ ශතකයකිනුත් ඒ වගේම හංසජගේ අර්ධ ශතකයකිනුත් අවසන් වුණේ ලකුණු 272ක් වශයෙන් ඍෂි සහ සකිදු කඩලු වාර්තා කළේ. නමුත් පැහැදිලි දස්කම අප දුටුවේ නැහැ. මලියදේව පන්දු යවන්නන්ගෙන් ලකුණු 369ක
ඉදිරියක් තිබෙනවා ආනන්දයට. ලකුණු 370ක ඉලක්කයක් තිබෙනවා මලියදේවයට. තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කිරීමයි මලියදේවයේ ප්‍රමුඛ වගකීම වන්නේ. අප බලමු ආනන්දයේ පන්දු යවන්නන් කෙලෙසද මේ අභියෝගය භාරගෙන තරගයේ ජයග්‍රහණය කරා රැගෙන යන්නේ කියලා. අපිට යම් විවේකයක් ලබා ගන්නට පුළුවන් මීළඟ ප්‍රතිකරුවන් මලියදේවය වෙනුවෙන් ප්‍රතිකරණයට පැමිණෙන තෙක්, ඒ වගේම ආනන්ද විද්‍යාලයේ පන්දු රකින්නන් පිටියට පැමිණෙන තෙක් එතෙක් අප සමගින්ම රැඳී සිටින්න කෙටි වේලාවකින් නැවතත් අප පැමිණෙනවා සජීව විකාශය සමගින්. මේ ඔබ දකින්නේ එතෙක් විශේෂ අවස්ථාවක්. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇට්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇට්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம்
Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. අයිබෝවන් ප්‍රිය ක්‍රීඩාලෝලී ප්‍රිය මිතුරු මිතුරියනි සයිබර් අවකාශයේ ක්‍රීඩාවේ ප්‍රමුඛයා the papare.com සමග නැවත එකතු වන්නේ ඔබ. දැන් දෙවන ඉනිම මලියදේව කණ්ඩායම ආරම්භ කරනවා. ඒ ඉලක්කය ලකුණු 370ක් ප්‍රබල ඉලක්කයක්. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් සිලි පොයින්ට් ඒ වගේම ෆෝර්ඩ් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රාදෝමින් වමතින් දග පන්දු යවන්න සූදානම් තරගයේ දෙවන ඉනිම ආරම්භ කරන්නට. සෑහන උද්‍යෝගයක් තිබෙනවා පළමු පන්දුවේදී. පිතිකරු පීඩනය ලක් කරන්නට තමයි මේ උද්‍යෝගය කඩුල ආසන්නයේ සිට සියලු දෙනා ගෙන එන්නේ. නමුත් විසිලිවන්තව මූලික සිද්ධාන්ත අනුගමනය කරමින් ක්‍රීඩා කිරීම තමයි වඩා වැදගත් වන්නේ. පුල් පහර. ඔව් ලකුණු විතරම වැදගත් වන්නේ නැහැ. නමුත් අන්තයන් මාරු කිරීම පිතිකරුවන්ට වැදගත් වෙනවා ඇති. ඒ වගේම ආනන්දේ පැත්තෙන් කමිල උන්ට කිසිම අභියෝගයක් නැහැ ලකුණු රැක ගැනීම සම්බන්ධව කඩුළු ලබා ගැනීම පමණයි අවශ්‍ය. පැහැදිලිවම ෂාමින් මුතුකුමාරන තරග දෙකයි ලකුණු 77යි නිම් 3කදී. ශක්ති පළමු ඉනිමේදී පන්දුවාර දෙකක් ක්‍රියාත්මක කිරීමේදී ඔහු ලකුණු 12කට කඩලු 3ක් ලබා ගත්තා. පන්දුව තරමක් කෙටි පුල් පහරයක් එල්ල කරන්නේ ලකුණු 4ක් ජයමින්ට මලියදේවේ පළමු 4 පහර මේ ඉනිමේ. ලෙග් ස්ලිප් කලාපයේ ක්‍රීඩකයෙක් රාදෝමින් තමයි කෙටි පන්දු යොමු කරන්නේ. තාම පන්දුවේ ග්‍රහණය කරගැනීමේ ඒ නොහැකියාව තමයි දක්වන්න ලැබුණේ. විශේෂයෙන් මේ අලුත් පන්දුව උදාහරණ විට සමහරක් විට ලිස්සා යනවා. ග්‍රිප් කිරීමේ හැකියාවේ තිබෙන යම් දුර්වලතාවයක් දක්වන්න ලැබෙනවා. ශක්ති උදාරගේ ඒ පෙර පන්දුව. ඔව් ඉතාම හොඳ පන්දුවක්. මේ තමයි තරගයක සිව්වෙනි ඉනිමේදී ඔබට දැකිය හැකි නරක සිහින තනතිරෝ මත. පළමු පන්දුවාරයේ අවසානයේ ලකුණු 6යි කිසිදු කඩුල්ලක් නොදැවී මලියදේව විද්‍යාලය. අද උදෑසන තරගය ආරම්භ කරන විට අසංක ලකුණු 83යි ලබාගෙන සිටි ආනන්ද විද්‍යාලයේ කඩුල්ලකට. ඉන් අනතුරුවත් දිනේදී ඔවුන් මුහුණ දුන් පන්දුවාර 32දී ලකුණු 189ක් ලබාගෙන තිබෙනවා. යත්‍රවාරදී එක් කඩුල්ලක් පමණයි දැවී ගියේ. නිසාවෙන් පහර දීමේ වේගය ඉතාම ඉහළ තත්ත්වයක තිබුණේ. දැවැන්ත ලකුණු පුවරුවක් ඉලක්කයක් ලබා දුන්නා මලියදේව කණ්ඩායමට. ආමිෂ් තෙන්නකෝන් ලකුණු 41ක් පමණයි ලබාගෙන තිබෙන්නේ ඉනිම් 3කදී. ඔහුගේ ප්‍රමුඛ වගකීම විය යුත්තේ කඩුල්ල රැක ගැනීම. මේ පිතිකරුවන් දෙදෙනාටම ඒ වගකීම හිමි වෙනවා. පළමු ඉනිමේ මලියදේව කණ්ඩායම සුණු විසුණු කළ විනාශකාරී පන්දු යවන්න බවට පත් වුණේ මලියදේව ඉනිමේ ටිහාන්. ස්ලිප් ක්‍රීඩකයන් 4ක් සහ එක් ගලී ක්‍රීඩකයෙක් රාදෝමින් පන්දු යවන්නේ.
ඒ නිසාවෙන් පිටේ ඉන්න දෙසින් සෑහෙන වැඩ අධිකයි පන්දු රකින්නන්ට. ඒ වගේම පිතිකරු ඒ පිළිබඳව සෑහෙන සිතා පන්දුර පහර දී යුතුයි. දෝල වෙන පන්දුවට පෙර පාදේ ගෙනමින් මේ ඩ්‍රයිව් පාර එල්ල කරන විට සෑහෙන කල්පනාකාරී විය යුතුයි. ටිහාන් පෙරරා කඩළු 22ක් ලබාගෙන තිබෙනවා. ඉහළම පන්දු යැවීම මෙය වෙනස් වෙනවා. මීළඟ තරගයේ දත්තවලදී මේ තරගයට පෙර ලකුණු 41කට කඩළු 3ක් ලබා ගැනීම තමයි ඉහළම දස්කම. මලියදේවේ පළමුවෙනිම විනාශ කළේ ඔහු කඩළු 5ක් දවාගෙන තවත් 4 පාරක් ජයමින්ට නමුත් ආනන්දයට කිසිම අභියෝගයක් වන්නේ නැහැ. මෙය ඔවුන් කඩළු පසුපසයි හඹා යන්නේ. ඔවුන්ට ආක්‍රමණශීලී පිටියක් රඳවාගෙන තවදුරටත් අභියෝග එල්ල කළ හැකියි. ඊටම හොඳයි මේ ධනාත්මක ආකාරයෙන් පන්දුට පහර දීම මලියදේව කණ්ඩායම. කඩුල්ලේ රැඳී සිටිනවට වඩා ඕනවට වඩා සිටිනවට වඩා ආක්‍රමණශීලී වීම ඉතා වැදගත්. එහිදී ඔවුන් ලැබෙන පීඩනය පෙරලා පන්දු යවන්නට ලැබෙනවා. ඒ නිසාවෙන් මේ ධනාත්මක තත්ත්වය ඊටම හොඳයි. මේ සැසි ක්‍රීඩා කිරීම සැසියෙන් සැසියට ගමන් කළ හැකි නම් තරගයේ අවසානයේ දක්වා උන්ට කඩුළුත් රැකගෙන යාමට හැකි වේවි. තවත් 4 පාරක් තවමත් පන්දුවේ පතිතේ හරියට සකස් කරගෙන නැහැ ටෙහාන් කමිල. ඔබට මතක නම් අසංක පළමු ඉනිමේදීත් ඔහුගේ පළමු පන්දු වාරයේ නිවැරදි පතිතියක් දක්වන්න ලැබුණෙත් නැහැ. ඒ වගේම මේ වගේ ෆුල් ටොස් පන්දු කීපයකට පළමු පන්දු වාරයේදී එල්ල කරා. ඉන්න අනතුරුව ටෙහාන් හොඳින් පන්දු යවුවා. සාමාන්‍ය නව පන්දු ඔහු බොහෝ විට නිවැරදි ඉලක්කයට පන්දු යවන්න උත්සාහ ගන්නා විට තමයි මේ ෆුල් ටොස් පන්දු යැවෙන්නේ. ඒ නිසාවෙන් ඒ පිළිබඳව දැන් ඔහු සිතනවා ඇති. නමුත් ඔහු ලොකු ආත්ම විශ්වාසකින් යුතුව තමයි සිටින්නේ කඩළු 5ක ප්‍රථම ඉනිමේ ලබා ගැනීම නිසා. ඒ වගේම පළමු ඉනිමේ අවසන් පිතිකරුවන් කිහිප දෙනා දවා ගැනීමට ඔහු පන්දු යවූ ආකාරය පන්දුව දෙපසටම දෝලනය කරන්නට සමත් වුණා. එවර පතිතේ සාර්ථකයි ඉලක්කය අසාර්ථකයි. ඔබ කියමින් සිටියේ දැන් සැසියෙන් සැසිය ක්‍රීඩා කළ යුතුයි කියලා. දැන් ඊටත් වඩා අසංක බොහෝ පුහුණුකරුවන් කියනවා පන්දුවර 10න් 10ට සිතන්න. පන්දුවර 10ක් ක්‍රීඩා කරන්න මේ ලකුණු ප්‍රමාණයට යන්න කඩළු නොදී ඉන්න. ඒ නිසා දැන් එය තරමක් කෙටි වී තිබෙනවා. පෙර කාලයේ බොහෝ විට සැසියෙන් සැසිය ක්‍රීඩා කරන්න. නමුත් දැන් ඊටම කෙටි ඉලක්ක ලබා දෙනවා පිතිකරුවන්ට සහ පන්දු යවන්නන්ට. මෙවැනි තීරණාත්මක ඉනිමකදී ඊටම වැදගත් ඔබ කියූ කාරණය කෙටි ඉලක්ක තබාගෙන ඒවා ළඟා කර ගැනීම මේ පිතිකරුවන්ට. ආක්‍රමණශීලී පිටිය සැකසීමක් ස්ලිප් ක්‍රීඩකයන් සිව් දෙනයි. පන්දු වාරයේ අවසන් ලකුණු 15යි. කිසිදු කඩුලක් නොදැවී මලියදේව විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. නැවතත් ශක්ති සූදානම් පන්දුවත් අතතිව අපි මේ පන්දු වාරයේ අතරතුරදී කතා කරමු. මට මතක් වුණා ඊටාම අපූර්ව සිදුවීමක්. මේ සකිදුගේ දත්ත වාර්තා මතක් වෙද්දී තත්ත්වය මට මතක් වුණේ. ඔහු පෙර ඉනිමේදී නැත්නම් පළමු ඉනිමේදී කඩළු 5ක් ලබා ගත්තා. ඉතා හොඳින් පන්දු යවුවා. නමුත් දෙවන ඉනිමේදී ඔහුට එරෙහිව ලකුණු 100ක් ලබා ගත්තා. ඒ අතරතුර එක් කඩුල්ලක් පමණයි ඔහු ලබා ගත්තේ. ඒ මතක් වෙන්න මට හේතු වුණේ අකිල ධනංජය බටහිර ඉන්දියා කොදෙව් 2020 තරගයේදී ඔහු හැට්‍රික් අවස්ථාවක් ලබා ගත්තා. ඒ වගේම ඊට පසු පන්දු වාරයේදී ඔහුට එරෙහිව ලෝක වාර්තාවක් ලැබුවා කිරන් පොලාට් 6 පහරවල් 6ක් එල්ල කරමින්. ඒ සිදුවේ හැකි ඒ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරය. කිසිසේත්ම ඔබට ඉලක්කයෙන් දැස් ඉවතට ගන්නට බැහැ.
ඔබ කෙටි ඉලක්කයක් සාර්ථක කරගත්තත් තවත් ඉදිරියට ඒ අවධානය රඳවා ගත යුතුයි. නිවැරදි ස්ථානයේ පන්දු පතිත කළා නම් අභියෝගයේ මීට වඩා පීඩනය වැඩි වන්නට තිබුණා. නමුත් පායිනින් ඉවත අවසන් පන්දු දෙකම පතිත කරේ ශක්ති. අකිල ධනංජය සම්බන්ධව ඔබ කිව් කතාව සමහර විට ආනන්දේ පැත්තෙන් සිදුවෙන්නත් ඉඩ තියෙනවා. දැන් ජයග්‍රහණයට ඔවුන්ට ඊටාම හොඳින් එලිපෙහෙලි වෙලා තිබෙන්නේ මග. නමුත් අවධානය තරගය තුල තබා ගත යුතුයි. තර්ජනය නොනවත්වා එල්ල කළ යුතුයි. ඒ වගේම අසංක මේ තනතිරුවේ දැන් පන්දුව දැල්කැවෙන විදිය මා දකින්නේ තරමක් සෙමින් පන්දුව දැල්කැවෙන්නේ. පිතිකරුවන්ට තරමක් වේලා තිබෙනවා පන්දුව නිරීක්ෂණය කරමින් පන්දුවට පහර දෙන්නට. ඒ නිසාවෙන් පිතිකරුවන් තරමක් ලෙහෙසියෙන් පන්දුවට පහර දෙනවා පළමු ඉනිමට වඩා. එහෙම හේතු වන්නට පුළුවන් නව පන්දුව දඟ පන්දුව යවන්නෙකුට ලබා දීමට. ඒ පන්දුව අර අවසන් ලකුණු 15යි තවමත් මලියදේව විද්‍යාලය කිසිදු කඩුලක් නොදැවි. නැවතත් ටෙහන් සූදානම් ඔහුගේ මීළඟ පන්දුවාරය ආරම්භීමට. ජයමින් සහ අමේෂ් ඔහුගේ අභියෝගය බාර ගැනීමට සූදානම්යි. බොහෝ විට දිවාහාරයට පෙර යවන අවසන් පන්දුවාරය විය හැකි. වේග පන්දුවාරණයක් සම්බන්ධයෙන් පන්දුවාරයක් යවන්න මිනිත්තු 4ක් පමණ ලබා ගන්නවා සාමාන්‍යයෙන්. ඉතින් දැන් හරියටම තව විනාඩි 3ක් පමණ තමයි දිවාහාරයට තිබෙන්නේ. බොහෝ විට අවසන් පන්දුවාරය විය හැකි. නිවැරදි ඉලක්කයේ නිවැරදි පතිතේ මෙය තමයි සිදු කළ යුත්තේ ටෙහාන් පළමු ඉනිමේදී කළසේම. ඒ වගේම උදෑසන මන්නම් සිටුවේ දිවාහාරයට මත් වෙන අඩුම තරමේ ඕවර් පන්දුවාර 10ක් පමණ මල්ලියදේව කණ්ඩායමට පන්දුර පහර දෙන්නට හැකියාව ලැබෙයිවි කියලා. ඒ සඳහා තීරණය ගනීවි කියලා. නමුත් තරමක් ප්‍රමාද වුණා පෞද්ගලික ඔවුන්ගේ කඩේින් පසු කර යන්න නිසාවෙන් පන්දුර පහර දීම. දැන් බොහෝ විට පන්දුර 4ක් නමුත් කඩුල්ලක් ලබා ගතහොත් ඉතා හොඳ අවස්ථාවක් ක්‍රීඩාගාරයේ දිවාහාරයට යන්නේ තරමක් හොඳ තත්ත්වයෙන් ආනන්ද විද්‍යාලය. එක් ලකුණක්. තරගේ තනතිරුව ගැන කතා කළොත් කමිල අප දුටුවා පළමු දිනේදී පන්දුව හොඳින් ගලා ආවත් පිටට. නමුත් පිතිකරුවන් එතරම් සාර්ථකව මුහුණ දුන්නේ නැහැ. දෙවැනි දිනේ වන විට මේ වන විට දූවිලි ටිකක් වැඩි වෙලා තියෙනවා. පන්දුව මන්දගාමී වෙලා තියෙනවා. ඉතාම හොඳ තනතිරුවක්. සාමාන්‍යයෙන් දෙදින තරගයකට ඉතාම උචිත තනතිරුවක් දක්වන්න ලැබෙන්නේ. එතරම් කඩතුරු දක්වන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම පැලීම් දක්වන්න ලැබෙන්නේත් නැහැ. ඒ නිසා වෙන පිතිකරුවන්ට වඩා යෝග්‍ය තනතිරුවක් දැන් පැහැදිලිවම. නමුත් පළමු ඉනිමේදී බොහෝ ක්‍රීඩකයන් දැවී ගියේ ඔවුන්ගේ දුර්වල පහරවල් තෝරා බේරා ගැනීම නිසා. රවුන්ඩ් දෙකට අන්තයෙන් ඉවර ටෙහාන් පන්දු යවන්නේ. අවසන් පන්දු කිහිපේ දිවා භෝජනයට පෙර ඔහු ටිකක් වෙනස්කම් කරලා බලනවා. ආනන්දේ පන්දු රකින්න සෑහෙන සැහැල්ලුවෙන් ඉන්නේ. ඔවුන් දන්නවා මේ තරගයේ කෙසේවත් ඔවුන් පරාජිත පත්වන්නේ නැහැ කියලා. ඉතින් ඒ නිසාවෙන් තමයි මේ සැහැල්ලුවෙන් සිටින්නේ. පිතිකරුගෙන් පිටතට දෝලනය වන පන්දුව ඉතාම අලංකාරයි. වෙනස යම් කිසි විදියකින් වාසිදායක වගේ පේන්නේ. ඔහු පන්දු යවන සීමාවෙන් සෑහෙන ඈතින් පන්දු යවන්නේ මේ රවුන්ඩ් විකට් දෙසින් පන්දු යව. ඒ නිසාවෙන් එහි හැඩය තරමක් වමත් පිතිකරුවාට ග්‍රහණය කරන්නට තරම් ලෙහෙසි පහසු නැහැ. ඒ වගේම හොඳින් පන්දුව දෝලනය වුණා.
තා හොඳ අභියෝගයක් පෙර පන්දුව. ජයග්‍රහණය පෙනෙන මානයකවත් නැහැ. තවත් ලකුණු 354ක් ලබාගත යුතුයි ජයග්‍රහණයට නම්. ආනන්ද විද්‍යාලය ජයග්‍රහණයට නම් කඩුළු 10 තමයි දවාගත යුත්තේ අද දිනය තුලදී. එහි පළමු පුරුක අමේෂ් සහ ජයමින් දවා ගනිමින් ආරම්භ කරන්නට හැකි වේවිද ඔවුන්ට? එය තමයි ප්‍රමුඛ ගැටලුව. මේ ස්ලිප් කලාපයේ දිහා හොඳින් බැලුවොත් ක්‍රීඩකයන් 6 දෙනෙක් සිටින අපිට කියන්නට බෑ දැන් ස්ලිප් ක්‍රීඩකයන් 4යි නැත්නම් ගලි ක්‍රීඩකයන් 2 දෙනෙක් කියන්න බෑ. හරියටම වලල්ලක ආකාරයෙන් තමයි පන්දු රකින්නේ මේ පිටින් දෙසින්. සෑහෙන අපූර්ව සිදුවීමක් සාමාන්‍යයෙන් තරගවලදී දක්නට ලැබෙන්නේ නැහැ මෙවැනි ස්ලිප් කලාපයේ ක්‍රීඩකයන් රැඳවීමක්. දැඩි අභියෝගයක්. ඒ නිසාවෙන් පිටින් දෙසින් බොහෝ පන්දු නිදැල්ල යාම ඉඩ හරි විපිතිකරු. ඒ වගේම සෑහෙන කතා බහකුත් ඇති වෙලා ඇති එතන. පිතිකරුවන්ට ලොකු අභියෝගයක් ඇති. පිතිකරු තුලට දෝලනය කරන පන්දුවේ වර නිදැල්ල යන්නට ඉඩ හරිනවා. පන්දු හරි අවසන්. ලකුණු 16යි මලියදේව විද්‍යාලය කිසිදු කඩුල්ලක් නොදැවි. ඒ වගේම අසංක දැන් දිවා ආහාරය සඳහා තරගය නතර කරනවා. මලියදේව කණ්ඩායම සහ ආනන්ද කණ්ඩායම අතර සාම්ප්‍රදායික දෙදින ක්‍රිකට් තරගයේ දෙවන දිනේ දිවා ආහාරය සඳහා තරගය නතර කරනවා. ලකුණු 354ක දැන් ඉලක්කයක් ඉතිරිව තිබෙන්නේ ජයග්‍රහණය කරා යන්නට. දෙවන ඉනිම මලියදේව කණ්ඩායම ලකුණු 16 දැන් පන්දු වාර 4කදී. ඔවුන් යම් ධනාත්මක තත්වයකින් තමයි දැන් දිවා ආහාරය කරා යන්නේ. කඩුල්ලක් ලබා දුන්නේ නැහැ. ලකුණු 16ක් ලබා ගත්තා. දැන් හොඳ අවස්ථාවක් මලියදේව කණ්ඩායමට මේ තරගයේ ජය පරාජයෙන් තොරව නිමා කර ගන්නට හොඳ අඩිතාලමක්. ආරම්භයේ ඉතාම හොඳයි. අපි බලමු දිවා භෝජනයෙන් පසුව ඔවුන් කෙසේද මේ අභියෝගය බාරගන්නේ කියලා. ඒ වගේම කතා බහට ලක්විය හැකි ආනන්ද විද්‍යාලය ඔවුන්ට පන්දුවට පහර දීමට අවස්ථාව ලබා දුන් කාලය නිවැරදිද නැද්ද කියන එක ගැන විශේෂයෙන්ම මේ තරගය ජය පරාජයෙන් තොරව අවසන් කිරීමට මලියදේවයට හැකියාව ලැබුණොත්. තවත් ලකුණු 354ක් පසුපසින් තමයි මලියදේව විද්‍යාලය ක්‍රීඩා කරන්නේ. ඒ වගේම කඩුළු 10ක් දවා ගැනීමේ අභියෝගය ආනන්ද විද්‍යාලය හමුවේ තිබෙනවා. කිසිදු කඩුලක් දවා ගැනීමට අසමත් වුණා ආනන්ද විද්‍යාලය මේ පන්දු වාර 4 තුලදී. අපි බලමු මලියදේව විද්‍යාලයේ දෙවැනි ඉනිම කෙසේද ක්‍රියාත්මක වුණේ කියලා. ජයමින් ලකුණු 15ක් වාර්තා කරගෙන ඉන්නවා. ආක්‍රමණශීලී පිටියක් එක්ක ඔහුට ඉඩකඩ සෑහෙනට තිබුණා Tamanගේ පහරවල් වලට යන්න. ඒ වගේම අමේෂ් ඔහුට හොඳ සහායක් ලබා දෙනවා. පන්දු 11කදී එක් ලකුණක් ලබාගෙන පන්දු යැවීමේදී ශක්ති සහ ටෙහාන් තමයි පන්දු වාර 4 ක්‍රියාත්මක කළේ. දෙක බැගින් විශේෂ දස්කම් දක්නට ලැබුණේ නැහැ මෙතෙක්. අපි බලමු අද දිනය තුලදී දිවා භෝජනයට පෙර මේ තරගය තුල අප දුටු විශේෂ අවස්ථාවන් මොනවාද කියලා. ආනන්ද විද්‍යාලයේ පිතිකරුවන් තරගය සම්පූර්ණයෙන්ම Tamanගේ නමට ලියාගත්තා කියන්නට පුළුවන්. අද දිනය තුලදී ධර්මරත්න අප දුටුවේ අර්ධ ශතකයක් වාර්තා කළා අද දිනය තුලදී. ඒ වගේම නෙත්ම කරුණාරත්න ශතකයක් වාර්තා කළා. මේ තමයි ඔවුන් දිනේ ආරම්භය සනිටුහන් කළ ආකාරය. Tamanට සුපුරුදු පහරවල් වලට යමින් නිදහසේ ක්‍රීඩා කරමින් විශාල අභියෝගයක් එල්ල කළා මලියදේව පන්දු යවන්නන්ට. ඒ වගේම ධර්මරත්නගේ කඩුල්ල දැවීගේ ආකාරය ඔබ මේ දකින්නේ. ඉන්පසු හංසජ පිටියට පැමිණ ඉතාම ධනාත්මකව ක්‍රීඩා කළා කියන්නට පුළුවන්. ඔහුගේ සහයත් සමගින් නෙත්ම Tamanගේ කඩයිම කරා ගමන් කළා. ශතකයක් කරා. ඒ වගේම හංසජ අර්ධ ශතකයක් කරා ගමන් කළේ අලංකාර පහරවල් කීපයක් සමගින්. මේ අප දකින්නේ ආනන්ද ඉනිමේ අවසන් භාගයේදී ඔවුන් එල්ල කළ 6 පහරවල් විශාල පහරවල්. ඒ අභියෝගය සම්පූර්ණයෙන්ම හිමි වුණා මලියදේව විද්‍යාලයට ඔවුන්ගේ දෙවැනි ඉනිම සඳහා. ලකුණු 369ක ඉදිරියක් ඔවුන් ලබා ගත්තා
මලියදේවයට ඉදිරියෙන් නායකත්වයේ නිමක් නෙත්ම ක්‍රීඩා කළේ ඒ වගේම හංසජගේ සහාය අවසන් භාගයේදී කැපි පෙනුණා. ඔහුගේ අර්ධ ශතකය වාර්තා කළේ 6 පහරවල් 2කින්. ආනන්ද විද්‍යාලයේ පන්දු යැවීම ආරම්භ කළේ දඟ පන්දු යවන්නෙක් සමගින් ශක්ති තමයි එහි අයිතිකරුවා වුණේ. කිසිදු කඩුලක් නොදැවී මලියදේවය දිවා භෝජනයට පෙර සැසිය අවසන් කළා සාර්ථකව. බලමු තරගයේ මෙතෙක් ක්‍රියාත්මක වූ ආකාරය. ආනන්ද විද්‍යාලය පළමුවෙනිමට 175යි, මලියදේවය ලකුණු 78කට දැවී ගියා පළමුවෙනිම තුලදී. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ විශිෂ්ට දෙවැනි ඉනිම අප නැරඹුවා ලකුණු 272ක. මලියදේව විද්‍යාලය ලකුණු තවමත් 354ක් පසුපසින්. ජයග්‍රහණය පෙනෙන මානයකවත් නැහැ. නමුත් ජය පරාජයෙන් තොරව අවසන් කිරීමේ වගකීම සහ යුතුයකම ඇතිව. ඉතින් අපි නරඹමු මීළඟ භාගය දිවා භෝජනයේ අනතුරුව තරගයේ කෙසේද ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේ සැසිය තුලදී ආනන්ද විද්‍යාලයේ ආධිපත්‍ය සැසිය පුරාම අපට දකින්නට ලැබුණා. 3න් 1 4න් එකක්ම ඔවුන් අතේ තිබෙන්නේ. හොඳයි, ඔබට ආරාධනා කරන්නේ දිවා භෝජනයෙන් පසුවත් අප සජීව විකාශයද papare.com ඔස්සේ ලබා දීමට සූදානම්. රැඳී සිටින අපත් සමගින් තීරණාත්මක තීරණයක් සහිත තරගයක් නැරඹීමට අවස්ථාවක් ලැබේවි. ආරාධනය රැඳී ඉන්න අප සමගම. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට ඔබයි පුෂ්පයි දෙන්නම MRF Pace Academy එකට සහභාගී වුණා. ඒ තිබුණු පුහුණු සතිවාරවලට ඩෙනිස් ලිලි පවසපු දෙයක් තමයි අනාගතයේ ඉන්න නැගිය නොදොම පන්දු යන තමයි පුෂ්ප කුමාර කියලා. ඔබට ඒ තරම් අවධානයක් ලබා දුන්නේ නැහැ. ඔබ හිතුවද මේ දවස්වල නැත්නම් දැන් ඇරලා බලද්දී ඔබ හිතනවද පුෂ්ප ඔබට වඩා ටැලන්ට් එකක් අතින් ඉදිරි හිටියයි කියලා? 100% මම හිතන්නේ අද ලංකාවේ වේග පන්දුයන් ගත්තොත් පුෂ්ප කුමාර මම හිතන්නේ ලංකාවේ හිටපු දක්ෂතම පන්දු යවන්නෙක්. මොකද MRF එකේ ඩෙනිස් ලිලිත් එක්ක පුහුණුවීම් කටයුතු කරද්දී ඔහුට ඩෙනිස් ලිලි කියන හැම පන්දුවක්ම යවලා පෙන්වන්න පුළුවන්. ඉතින් හැකියාව කියන්නේ ඒක උපරිම තිබුණා. නමුත් මම ගොඩක් වෙලාවට කළේ මට හැකියාවට වඩා මට උනන්දුව තිබුණා. මගේ මහන්සිය. මම හැම වෙලාවෙම ඩෙනිස් ලිලි ගාවට ගිහිල්ලා කතා කරලා හැම දෙයක්ම ඉගෙන ගන්නවා. නමුත් එක අවස්ථාවකදී අපි බෝල් කරලා පන්දු යවලා ඉවරනම් පස්සේ අපි කම්පියුටර් එකට දාලා ඇනලයිස් කරන බලනවා කොහමද
අපේ පන්දු යවන ඉරියව් කොහොමද කියලා. ඉතින් ඒ පන්දු යවන ඉරියව් දැකලා එකපාරට මට ඩෙනිස් ලිලි කිව්වා මාව දැකපු හැටිම කිව්වා මට වැඩි කල් ලංකාවට ගහන්න බෑ කියලා. කියලා මට මේව කළා. නමුත් එදා ඒ මට ඇතිවෙච්ච දුක මං හිතුවා මම ඒක චැලෙන්ජ් එකක් හැටියට ගත්තා. ඩෙනිස් ලිලිත් එක්ක. ඩෙනිස් ලිලි කියපු එක මං වැරදි කියලා පෙන්වන්න තමයි මට ඕන වෙලා තිබුණේ. එදා ඉඳලා මං හිතුවා මං මහන්සි වෙනවා, මං කැප වෙනවා. හැබැයි හැකියාවට වඩා මහන්සිය කැපවීමයි තියෙනවනම් ගොඩක් දුර යන්න පුළුවන් කියන එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. අවුරුදු 47ක් වෙන එක්දින ක්‍රීඩා ඉතිහාසය අපි දන්නවා හොඳම පන්දුවෙන් වාර්තා කරලා තියෙන්නේ ඔබ කියලා. ඔබ 2001 වර්ෂයේ කඩලු 8ක් ලබා ගන්නවා ලකුණු 19කට. ඔබට ඒ තරඟේදී තවත් පන්දු වාර දෙකක් යවන්න තිබුණා. සමහරක් කරලා නායකයා ඔබ නැවැත්තුවේ නැත්නම් කඩලු 10ම ලබා ගන්න තිබුණා නේද? ඔව් මම හිතන්නේ මම ඕවර් 8ක් දාලා හිටියේ. විශේෂයෙන්ම මම හිතන්නේ අපි මං කඩලු 10ක් ගන්නවට වඩා අපි බැලුවේ කණ්ඩායම ඉක්මනින් දවා ගැනීම. මට තව ඕවර් දෙකක් ඉතුරු වෙලා තිබුණා. නමුත් මුර්ලි අනිත් පැත්තෙන් ඇවිල්ලා දාපු පළවෙනි බෝල දෙකේම කඩලු දෙකක් ගත්තා. ඒක වෙනස් වෙන්න තිබුණා. මම ඕවර් මේ පැත්තෙන් ඕවර් එක දැම්මොත් විකට් 10ම ගන්න තිබුණා. නමුත් මම හිතන්නේ විකට් 10ට වඩා අපි තරගය ජයග්‍රහණය කිරීමත් ඒ වගේම අඩු සංඛ්‍යාවකට දවා ගැනීමත් මම හිතන්නේ ඒක තමයි මම දකින විශේෂත්වය. මුර්ලිත් එක්ක අවුරුදු 15කට වැඩි ක්‍රීඩා කරලා තිනවා. දෙන්න අතරේ බයින් බස් වෙලා නැද්ද? ගොඩක් වෙලාට බයින් බස් වෙලා නැහැ. මගේ ළඟමයි ඉන්නේ ඇවිල්ලා. විශේෂයෙන්ම ඉන්දියා තරඟ ක්‍රීඩා කරද්දී ඒ වගේම වෙස්ට් ඉන්ඩීස් වගේ මොකද ඒ රටවල ක්‍රීඩකයන් ගත්තොත් තමයි හිතන්නේ ඉන්දියාවේ සචින් තෙන්ඩුල්කර් සේවාග ගත්තොත් ළඟට ඇවිල්ලා කන එකමයි කරන්නේ. කියන්නෙම අවුට් කරන්න මොකද මුර්ලි කියන පුද්ගලයාට බෝඩ් එකේ ලකුණු 300ක් තිබුණත් මදි. ඔව් හැම වෙලාවෙම කියන්නේ සචින් අවුට් කරලා දෙන්න, සේවාග අවුට් කරලා දෙන්න කියලා. ඉතින් මම වේග පන්දුවේ යවන්නේ කැටට මගේ පළවෙනි කාර්යය තමයි පළවෙනි පන්දුව යවන එක. ඉතින් ගොඩක් අවස්ථාවලදී මම සචින් සේවාග අවුට් කරලා දෙනවා. ඉතින් මම හිතන්නේ ගොඩක් සන්තෝෂ වෙනවා. ඉතින් ඌට බෝල් කරන්න තියෙන පීඩනය අඩු වෙනවා මුලින් කඩලු ගත්තම. ඉතින් ඒක තමයි ඌ හැම වෙලාවෙම ළඟටම ඇවිල්ලා මහත් එක්ක කතා කර කියන්නේ හොඳ පිටිකරු ඉද්දි මට අවුට් කරලා දෙන්න කියන එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබගේ ක්‍රීඩා දිවිය අවසන් වයින් පස්සේ ආපසු හැරලා බලනකොට ඔබට හිතෙනවද
පිත්තෙන් මීට වඩා දෙයක් කණ්ඩායමට ලබා දෙන්න තිබුණා කියලා? මම හිතනවා පිත්තෙන් මම ගොඩක් වෙලාවට මගේ දේවල් යොමු කළේ පන්දු යවන්නෙක් හැටියට. මම ඒ කාලේ ක්‍රීඩා කළේ පන්දු යවන්නෙක් හැටියට. නමුත් පන්දුට පාර දීම මගේ දෙවෙනි කර්තව්‍යය. නමුත් ඒ කාලේ අපි ගොඩක් තරඟ දින්නා. ඉතින් මගෙන් ලැබිච්ච දේ පන්දුවට පාර දීම එච්චර දැනුන්නේ පස්සේ තමයි පන්දුවට පාර දෙන්න උනන්දු වුණේ. ඒ වගේම මම හිතන්නේ ක්‍රීඩා ජීවිතේ මම ගත්තොත් මට මම හිතනවා ටෙස්ට් සතක තව 4-5ක් ක්‍රීඩා කරන්න අවස්ථාවක් තිබුණා කියලා. නමුත් අවාසනාවට වගේ තරඟ දෙකක මම 75ක් ගහලා ඉද්දී ඩික්ලෙයාර් කරනවා. එතකොට තව දවස් එකමාරක් තියෙද්දි අවාසනාවට වගේ ඒ කණ්ඩායම් දෙකම දවසක් තියෙද්දි අපි ජයග්‍රහණය කරනවා. මම හිතන්නේ මට මේ අවස්ථා දෙක ලැබුණා නම් මම හිතනවා මීට වඩා මට ටෙස්ට් සතක ලබා ගන්නත් තිබුණා. ඒ වගේම ලකුණු අතර ගොඩක් ඉන්න තුන. නමුත් මගේ ක්‍රිකට් ජීවි අවසාන භාගයේදී මම හිතන්නේ නෝර්තැම්ප්ටන් ප්‍රාන්තයේ ක්‍රීඩා කරද්දී මම හිතන්නේ පන්දු යවන්නෙක් වගේම පන්දුට පාර දීලා ආරම්භක පිතිකරුවෙක් හැටියට මම හිතන්නේ කණ්ඩායමට සුවිශේෂී මේවරක් කළා කියලා මට කියන්න පුළුවන් ඒ වකවානු තුල. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කරාටේ වලින් මං ජාතික පාසල් දෙපාරක් දින්නා. බිග් මැච් එකකදී ලොකු ප්‍රෙෂර් එකක් තිබ්බා. ඊගේ අන්තිම අවුරුදු දෙකේම අපි බෙස්ට් ටීම් වුණා. ෆිට්නස් වල නාන්න නැති. මම මුලින්ම විදුර කොලෙජ් එකේ ඉන්නකොට ක්‍රිකට් නෙමෙයි ගැහුවේ කරාටේ ටේබල් ටෙනිස්ුයි. ඊට පස්සේ කරාටේ වලින් මං ජාතික පාසල් දෙපාරක් දින්නා. ඊට පස්සේ තමයි මං under 13 ක්‍රිකට් ගහන්න SSC ස්කූල් of ක්‍රිකට් ජොයින් වුණා. ඒකේ under 13 15 දිගටම මං ඒකේ ක්‍රීඩා කරා. ඒකේ DDP සර්, ප්‍රසන්න සර්, රිෂාන් සර් වගේ ලලිත් සර් වගේ කෝචස්ලා එක්ක ගැහුවා. ඒකේ under 13 15 දෙකම අපි MCA champs ලා වුණා. under 13 එකේදී මම MCA එකේ best bowlerයි play of the final වුණා. big match එකකදී ලොකු ප්‍රෙෂර් එකක් තිබ්බා. ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් මට කලින් කවදාවත් ලැබිලා නැහැ. ඒ වගේ ක්‍රවුඩ් එකක් ඉස්සරහා හැම ගහන එක. ඉතින් මැච් එකේ මට විකට් ගන්න බැරි වුණා. ඒත් ඒ එක්ස්පීරියන්ස් එකයි එතනින් ඒ අපිට ඒ වගේ ගේම් එකක් ගහපු එකෙන් ලැබිච්ච එක්ස්පෝෂර් එකෙන් හින්දා මම හිතනවා ඒක අපේ අනාගතේ ගොඩක් හොඳයි කියලා. මැච් දින්න එකත් මගේ ජීවිතේ මම හිතන්නේ හොඳම අවස්ථාවක් තමයි. මේ සීසන් එකේ දැන්ට මම විකට් 55ක් ගන්න තියෙනවා. ඒකේ පන්ඩිවිටෙන් දම්පාල මැච් එකේ විකට් 10ක් ගත්තා. එයාරෙන්න සෙන්ට් ඇන්ස් මැච් එකේ විකට් 8ක් ගත්තා. අපිට තව මැචස් 4ක් ඉතුරුලා තියෙනවා. ට්‍රිනිටි ඒ වගේ ටෆ් සයිඩ්ස් එක. ගිය අන්තිම අවුරුදු දෙකේම අපි බෙස්ට් ටීම් වුණා. එයාරෙන්න ගිය අවුරුද්දේ අපි 2 day runners up වුයි 1 day champs වුණා. ඒකින්ද මේ අවුරුද්දෙත් අපේ කෝචස්ලාගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. අපි ඉස්සරහට ටූර්නමන්ට් එක ඉස්සරහට ගිහිල්ලා ක්වාටර් ෆයිනල්ස් විතර නෙමෙයි ෆයිනල්ස් වලට තේරලා ඒකේ චැම්ප්ස් වෙන්න අපි ඉතින් ෆුල් try කරනවා.
ඉස්කෝලේ කෝචස්ලා කොහොමත් දිගටම අපි එක්ක ගොඩක් ළඟින් ඉන්නේ. ඒකින්ද අපේ වැරදි මොකද ඒවා ඒගොල්ලන්ට හොඳට පේනවා. ඒගොල්ලෝ හැම වෙලාවම ටීම් එකටයි ඉන්ඩිවිජුවලි හැම ප්ලේයර්මයි ඒගොල්ලෝ බලනවා. ඒරෙන් අර අන්ඩර් 19 එකෙත් හොඳ කෝචස්ලා ටිකක් එක්ක ක්‍රීඩා කරන්න හම්බුණා. ඒගොල්ලොන්ගේ තියෙන අර වැඩිපුර එක්ස්පීරියන්ස් එකත් එක්ක අපිට හොඳ එක්ස්පීරියන්ස් එකක් ලැබුණා. ඒරෙන් තව අර මගේ දනිස් තිබ්බ ඉන්ජරියක් ඉඳ තමයි මට අන්ඩර් 19 එකෙත් අර වැඩිපුර ගොඩක් පර්ෆෝම් කරන්න chance එකක් ලැබුණේ නැහැ. ඒකින්ද අපේ ඉස්කෝලේම හිටපු හොඳ ෆිසියෝස්ලා ඇසියෝස්ලා හින්දා තමයි දැන් දනිස් හොඳටම හොඳයි. ඒ වගේ කෝචස්ලා ඔක්කොම සූතියනවා. එතන ඒ ටූර්නමන්ට් එකේ මම ක්‍රීඩා කරේ කමිල් මිෂාරේ කොළඹ ටීම් එකට. තරංගාලේ මම විකට් 8ක් ගත්තා. ෆයිනල් එකේ 4ක් ගත්තා. එතකොට ඉතින් එතනින් ලැබුණ එක්ස්පීරියන්ස් එකයි එතන දක්වපු පර්ෆෝමන්ස් එකෙන් තමයි මට පූර්ණ සංසිඳ තේරෙන්න හම්බුනේ. එතන ඒ වගේ ප්ලේයර්ස්ලා ටිකක් එක ගහන්න ලැබුණකින් මගේ ක්‍රිකට් මේකට හොඳ එක්ස්පීරියන්ස් එකක්. මට අමතක වුණ මැචස් තියෙන්නේ දෙකක් වගේ. ගිය අවුරුද්දේ ගහපු බිග් මැච් එක කලින් ගහපු අන්තිම මැච් එක සෙන් බෙන්ඩික්ස් එක්ක ඒකේ සෙකන්ඩ් ඉනින්ග්ස් එකේ මම විකට් 5ක් ගත්තා. එතනින් තමයි මට නිකන් බිග් මැච් එක ගහන්න ලැබෙනවා කියලා ලොකු ෂුවර් එකකුත් දැනුනේ. ඊට පස්සේ ඉතින් ජීවිතේ අමතක වුණ සිදුවීම තමයි අපි ගහපු බිග් මැච් එක. ඒක ජයග්‍රහණය කරපුක තමයි මම හිතන්නේ මගේ ජීවිතේට ලොකු වෙනසක් මේ මැච් එක දෙක. ඉස්කෝලේ අන්තිම අවුරුද්දේ හින්දා මේ අවුරුද්දෙන් පස්සේ මම බලාපොරොත්තු වෙනවා ක්ලබ් ක්‍රිකට් ගහන්න. මට ඕනේ ලංකාවේ තියෙන හොඳම ක්ලබ් එකකට සෙල්ලම් කරන්න. මොකද මගේ අන්තිම ටාගට් එක තමයි රටට සෙල්ලම් කරන එක. ඒකින්ද හොඳ ක්ලබ් එකකට සෙල්ලම් කරන්න මම බලාපොරොත්තු වෙනවා. Shane Mark, Clemson, football cricket, St. Nature's, biology, Dinesh Kumar, Mumbai Indians, Premasa, Kishal listen to big match. Maliyadewa player, Delon Picks, Umenga Suarez, Manish Rupasingh, Devi Nirego, Slog Sweeper, Dilly, T-shirt, Instagram, one day sell a wedding wicket gatta, one day, friends. ෆිට්නස් ඉල්ල නාන්න ඇති. AB de Villiers, විරාට් කෝලි, රෂිද් ඛාන්. මං ස්තුතිවන්ත වෙන්න ඕනේ මගේ දෙමව්පියන්ට. මොකද ඒගොල්ලෝ මට දීකටම උදව් කරා මගේ ක්‍රිකට් වලට, ස්ටඩීස් වලටත් එක්ක. ඒ ඇරෙන්න මගේ යාළුවෝ, මගේ දිගටම ළඟින් හිටපු ක්‍රිකට් ගහපු සහ ක්‍රිකට් නොගහන මිත්‍රයන්. ඒ ඇරෙන්න විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඉස්කෝලේ දිගටම මං එක්ක හිටපු කෝචස්ලා දිනේෂ් කුමාරසිංහ, ඩිල්ෂාන් මෙන්ඩිස්, ලසිත් සර්, නඩා සර් වගේ කට්ටියට මාව අද මේ තැනට ගෙනාපු එකට. වැඩිපුරම සෙන්චරිස් ලබාගත්ත බැට්ස්මන් හැටියට. එහෙම එක්කෙනෙකුත් නැහැ. කොහොම හරි මගේ අධිෂ්ඨානය තිබ්බේ අන්තිම සීසන් එකේ ස්කූල් කරේ ඉවර වෙද්දී අනිවාර්යෙන් බිග් මැච් එකේ 100ක් නමට දාගෙන යන්න. මං ඉල්ලන්නේ කොහොම හරි මං අවුට් වෙච්ච හැම මැච් එක මම පස්සට ගිහලා ආයි බැට් ගන්න ලැබෙන්න කියලා. දිනෙත් ජයකොඩි මම ඉස්සෙල්ලා ක්‍රිකට් ආරම්භ කරේ ලයිස් ජාත්‍යන්තර පාසලෙන් පත්තල. මේ ක්‍රිකට් ආරම්භ කිරීමේට මූලික හේතුවක් තමයි මම ක්‍රිකට් වලට තිබ්බ ආසාව. මොකද මම මේ වයසේ කොහොම ළමයි මේ අවුරුද්දේ අnder 13 ටූර්නමන්ට් වලට සෙල්ලම් කරනවට දැක්කම ගොඩක් ආසයි දුනා. මම ක්‍රිකට් ආරම්භ කරේ ග්‍රේඩ් 7 විතර. මම ග්‍රේඩ් 7 වලින් පස්සේ තමයි ඇත්තටම ලෙදර් බෝලයක් සෙල්ලම් කරන්න ග්‍රවුන්ඩ් එකට බැස්සේ. ඒ අවුරුද්දේ මුලින්ම ගුරුවරුකම් කියලා දුන්නේ කසේල චාමරස. ඒස යටතේ මම අවුරුද්දක් අnder 13 ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට් එක සෙල්ලම් කරා. ඒ සීසන් එකේ මම හොඳට පර්ෆෝම් කරගෙන ලයිසියම් එකේ මට සෙන්ට් ජෝසප් එකට ක්‍රිකට් වලට යන්න අවස්ථාවක් ලැබුණා. සෙන්ට් ජෝසප් එකට ගියාට පස්සේ ලයිසියම් එකත් එක බලද්දී එතන තියෙන කන්ඩිෂන්ස් උයි ඔක්කොම වෙලාවට පස්සේ ගොඩක් වෙනස්. එතන තියෙන කම්පිටිෂන් එකයි ස්ටෑන්ඩඩ්ස් උයි ඔක්කොම ගොඩක් හයි ලෙවල් එක තියෙන්නේ ලයිසන් එකත් එක්ක බලද්දී. මොකද ගවර්න්මන්ට් ස්කූල්ස් වල තවත් ප්ලේයර්ස් ලොක්කම ඉන්නවා. මට ඇත්තටම සෙන්ට් ජෝසප් එකට ගියාම එහෙම ක්‍රිකට් වලට ගියාම මිසක් මට එහෙම ලොකු ෆීලිං එකක් නෑ. මේක අර බයක් එහෙම. මොකද මගේ ටීම් එකේ හිටපු ළමයි කියන්නේ
අනිත් ටීම් එක බලද්දී සෙන්ට් සෙබස්ටියන්ස් සෙන්ට් තෝමස් ඒවා කිව්වම මට ටිකක් අර ස්කූල් වයිස් ටිකක් අර ඒකට ටිකක් බයෙන් හිටියේ මට අර ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට්ස් වල ගහලා ඒ හම්බෙච්ච ඉන්ටර්නැෂනල් මේකත් මට ගවර්න්මන්ට් ස්කූල් එකේ ලොකු ප්‍රෙෂරයක් මට තේරුන්නේ නැහැ මට පියර් ෆැක්ට් එක තිබුණේ නැහැ ඒ සීසන්ස් වල මොකද මට අයිඩියා තිබුණේ නැහැ ගවර්න්මන්ට් ටූර්නමන්ට්ස් වලයි ඉන්ටර්නැෂනල් එකේ තියෙන ඩිෆරන්ස් එක ඒවා අනික මම ගොඩක් දන්න ප්ලේයර්ස් ලා තමයි සෙන්ට් ජෝසෆ්ස් එකේ එතකොට මම හිටියේ යාළුවෝ වශයෙන් ඒකින්ද මට ගොඩක් අමාරුවක් වුණේ නැහැ ටීම් එකේ කට්ටියත් එක්ක එකතු වෙලා මම මේ ඉන්න දැන් ටෙන්ඩ ඒගොල්ලෝ ගොඩක් වෙලාවට සපෝට් කරලා බැට් කරද්දී බෝල් කරද්දී කිල් කරද්දී සපෝට් එකක් හම්බුණා ඒගොල්ලන්ට under 13 last year ශ්‍රී ලංකාවේ සෙන්ට් ජෝසෆ්ස් එකේ ඊට පස්සේ මම ඒකේ මට හම්බෙච්ච මැච් තුනේ එකක මම සෙන්චරියක් ලබා ගත්තා ඒ වගේ මේ සීසන් එකේ මම ලකුණු 190යි ලබා ගත්තේ under 15 second year එකේ මම ලකුණු 500ක් ගන්නවට අවස්ථාව ලැබුණා ඊට පස්සේ under 17 first year එකේ ලකුණු 300 ගන්නයි matches පහකට under 17 last year එකේ මම ලකුණු 570ක් ගාවා සෙන්චරිස් තුනකුයි එකකුත් එක්ක under 19 season එක පළවෙනි අවුරුද්දේ මම ගැහුවේ බෝල කෙනෙක් හැටියට බෝලින් all round ඒ අවුරුද්දේ මම 35 ලකුණු 400කුත් ඊට පස්සේ අවුරුද්දේ ලකුණු 500කුත් තුන්වෙනි අවුරුද්දේ ලකුණු 970කුත් අන්තිම අවුරුද්දේ ලකුණු 160කුත් මම ගන්න සමත් වුණා ඒ අතරින් මම big match තුනක් සෙල්ලම් කරා ඒ big match තුනෙන් මම ලකුණු 270ක් ලබා ගත්තා ඒ big match තුනට 50s දෙවුත් එක සෙන්චරියකුත් එක්ක ඒ සීසන්ස් වල අමතක නොවන සිදුවීම් වශයෙන් වෙන්නේ under 17 සීසන් එකේ මම CA තුනක් පිට ගැහුවා ඒත් සමග අන්තිම big match එකේ මට පුළුවන් වුණා සෙන්චරියක් වාර්තා කරන්න ඒ අතරින් මට අන්තිම big match එකේ man of the match උත් best batsman award එක මට ගන්න අවස්ථාව ලැබුණා මම අවුරුදු 3ක් big match ගහලා තිබ්බට පළවෙනි අවුරුද්ද එකේ මට පුළුවන් වුණේ 52ක් විතරක් ගන්න 100කට මට කන්වර්ට් කරගන්න බැරි වුණා කොහොම හරි මගේ අධිෂ්ඨානය තිබ්බේ අන්තිම සීසන් එකේ ස්කූල් කරේ ඉවර වෙද්දී අනිවාර්යෙන් big match එකේ 100ක් නමට දාගෙන යන්න ගොඩක් සෙලත් ඒක තමයි මට හිටියේ කොහොම හරි මට පුළුවන් වුණා අන්තිම සීසන් එකේ හොඳට කරලා මගේ 9 යටින් big match එකේ 100ක් දාගන්න මට ගොඩක් සතුටුයි ඒක ගැන මොකද ඒ වෙලාවේ 100 රැඩි මට උමනා තිබ්බේ කොහොම හරි ටීම් එක හොඳනකට ගන්න මොකද අපි පැටලා තිබ්බ තත්ත්වය අනුව මට ගොඩක්ම ප්‍රශංසා ලැබුණේ මගේ අම්මයි තාත්තයි මොකද ඒ දෙන්නා මට ගොඩක් සපෝට් කරා උදව් කරා මට කොයි වෙලාවෙත් කිව්වේ පුළුවන් ඔයාලට බැරි දෙයක් නෑ ඔයා try කරන්න try කරලා fail වුණාට ඒක කමක් නෑ මොකද ඔයා try කරලානේ තියෙන්නේ කියලා under 13 level එකේ මට මේ තැනට එන්න උදව් කරේ කොහොමද තාමත් උදව් කරන්නේ කසේල සර් ඒ අතරින් එයත් එක්ක ලයිසන් හිටපු අනිත් coaching staff එකේ ඉඳලා ලලිත් සර් ඇතුළු අනිත් කට්ටිය ඊට පස්සේ සෙන්ට් ජෝසප් එකට මම ඉස්සෙල්ලාම ගත්තේ අනිල් සර් එක්ක වැඩ කරපු අනිත් coaches ලා උදව් කරා ඔක්කොම මට මේ දැන් එන්න ගොඩක් throw downs වලට උදව් කරා බෝල් ශික් කරා ඊට පස්සේ under 17 season under 19 season වල පටන් ගත්ත පස්සේ අසේල පතිරණ සර් රොජර් විජේසූරිය සර් නිරෝෂන් බණ්ඩාරතිලක සර් තමයි ගොඩක් මට උදව් කරේ මේ 19 season වල ටිකක් හොඳින් perform කරන්න මගේ mindset එක අදලා මගේ technique ගොඩක් හැදුවේ නෑ මගේ තියෙන batting ටික improve කරේ ඒ සර්ලා ටික තමයි ඒ අතරේ ඒත් එක්කම under 19 ගානකොට provincial district ඒ coaches ලා මට ගොඩක් උදව් කරා මගේ batting improve කරගන්න හොඳ knocks ගන්න දිගට ගන්න මේ season එකේ හොඳට perform කරා අපි කොහොම හරි outrights 8ක් ලබා ගත්තා නිරෝෂන් බණ්ඩාරතිලක ඒ සර්ගේ යටතේ අපේ එකම ටාගට් ලා තිබ්බේ big match එකේ හොඳට ඉවර කරන්න මොකද season එකේ එච්චර හොඳට අපිට finish කරගන්න බැරි වෙච්ච හින්දා අපි කොහොම හරි big match එකට ගියේ favorites ලා වුණාට ඊට side එකත් හොඳයි ඒකින්ද ඒගොල්ලෝ කොහොම හරි අපිව ලකුණු 20 ගන්න එක පහක් කරවන්න පුළුවන් වුණා ඒ අතරින් ආයි සදේශී තමයි big match එක කොහොම හරි අපේ පැත්තටයි අරවගත්තේ අපේ අන්තිම අවුරුද්ද මේකින්ද අපේ side එක ටිකක් හොඳ back side එකක් තිබ්බේ අපේ කොහොම හරි මේ season එකෙන් පස්සේ එළියට යන players ලා 7 දෙනෙක් හිටියා අපි හිතුව තරම්
හරියට මේ සීසන් එක හොඳට ඉවර ගන්න බැරි නම් මෙච්චර හොඳ සයිඩ් එකක් තිබිලා අපිට මම ස්කූල් සීසන් එකේ වුණාට පස්සේ මම ඊට කලින් අවුරුද්දේ under-20 සීසන් එකක් ගාව NCC එකට ඒ සීසන් එකේ මට මැචස් ගන්න නම් වුණේ ස්කූල් මැචස් එක ක්ලෑෂ් එකකින් ඉඳලා ඒ ටික මිස් වුණා ඊට පස්සේ මම ස්කූල් සීසන් එක ඉවරලා අන්තිම සීසන් එකේ බිග් මැච් එකෙන් පස්සේ මට ගොඩක් කතා කරා ක්ලබ්ස් වලින් ෆැමිලි යුනියන් ක්ලබ් එකෙන් කතා කරා ඊට පස්සේ NCC එකනොත් මම කලින් අවුරුද්දේ සෙල්ලම් කරවෙන්ද ඒකනොත් මට කිව්වා එන්න කියලා under-20 සීසන් එක ගහන්න මම ඊට පස්සේ ෆැමිලි යුනියන් එකේ ප්‍රැක්ටිස් ගියා මොකද ඒ සීසන් එකේ මට ප්‍රීමියර්ස් හරියට ගහන්න බැරි වෙච්ච හින්දා මම ප්‍රැක්ටිස් වලට ගියා ඊට පස්සේ under-20 සීසන් එක පටන් ගත්තාම තමයි මම NCC ක්ලබ් එකට ආයි මම හිතුව දැන්ට ආවේ ඒ under-20 සීසන් එක ගන්න ඒ under-20 සීසන් එකේ මම පළවෙනි මැච් දෙකේ ලකුණු 78කුත් ලකුණු 56කුත් ලබා ගත්තා ඒ සීසන් එක අපි එච්චරට අපිට හරියට කරගන්න බැරි වෙච්ච හින්දා අපි ෆස්ට් රවුන්ඩ් මේ දවස්වල මේ කොවිඩ් ප්‍රශ්නෙත් එක්ක කොහොමද ප්‍රැක්ටිසස් වෙන්නේ ගෙදර තමයි මට ඒක ගොඩක් උදව් කරන්න මගේ තාත්තා බෝල විසික් කරලා ඔක්කොම කරලා ගෙදර තමයි ප්‍රැක්ටිස් කරන්න මේ දවස්වල මගේ ෆියුචර් ප්ලෑන්ස් බැලුවොත් එහෙම තියෙන කොහොම හරි ක්ලබ් සීසන් වල හොඳට පර්ෆෝම් කරලා කොහොම හරි ශ්‍රී ලංකා රිප්‍රසන්ට් කරන්න කොහොම හරි මහන්සියලා මේ තියෙන තත්ත්වය අනුව ආයි ටූර්නමන්ට්ස් එකකන් ගෙදරටලා ප්‍රැක්ටිස් කරන්න තමයි බලන්න කුමාර් සංගක්කාර වැඩිපුරම සෙන්චරිස් ලබාගත්ත බැට්ස්මන් හැටියට. ඉගෙනීමෙන් ඉස්සරහට ගිහිල්ලා එතනින් හොඳ තැනකට යන්න තමයි. එහෙම එක්කෙනෙකුත් නැහැ. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ, වැන් ඩීසල්. තාම නම් ක්ලබ් එකේම සෙට්ලා නැහැ ලන්චයක් ගන්න. රයිට් රයිස්. වැඩිපුර ෆෝන් එකේ ඉන්න එක. ස්ටාර් ජම්ප්ස්. මම ඉල්ලන්නේ කොහොමයි මම අවුට් වෙච්ච හැම්මෙච් එක මම පස්සට ගිහිල්ලා ආයි බැට් ගන්න ලැබෙන්නේ කියලා. ඉස්කෝලේ සස්පෙන්ඩ් වුණා සති දෙකකට. සිංහල සම්පත්ස බිග් මැච් අන්තිම බිග් මැච් එක. රවින් නිමේෂ් ෂෙරන් ෆොන්සේකා DJ කියනවා නැත්නම් ජය කියනවා ටෙස්ට් ජොයනුයි මයි තමයි ලක්ෂාන් අවුට් දෙන එක චාලින්ද under 17 රොයල් එක ගහපු ක්වාටර් ෆයිනල් එකේ ටිකක් තරහා ගියා මම ඉස්සෙල්ලාම ස්තුතියි කියන්න මගේ අම්මලා යාත්‍රායි මොකද ඒ දෙන්න තමයි ගොඩක් මගේ පස්සේ ගිහින් මට හැමදේකටම සපෝට් කරලා මේන් තැනට එන්න ලැබුණේ ඒත් එක්ක මට ඉස්සෙල්ලාම ක්‍රිකට් ගුරු හරවනම් කියලා දුන්න කසේල චාමර සර් ලලිත් සර් ලයිසෙම් ජාතින්ද්‍ර පාසලේ හිටපු අනිත් සියලුම කෝචස්ලටත් ස්තුතියි ඒත් එක්ක මාව සෙන්ට් ජෝසප් එකට ගත්ත අනිල් සර් ඇතුළු අනිත් හිටපු කෝචස්ලා සෑම දෙනෙක් එක්කම අසේල බතිරණ සර් රොජර් විජේසූරිය සර් නිරෝෂන් බණ්ඩාරතිලක සර් සහ ඒත් එක්කම දරන්ත සර් යාසිරි සර් අනිත් තම සියලුම සර් කෙනෙක් ඇතුළුම මට උදව් කරපු ඩිස්ට්‍රික්ට් කෝචස්ලායි ප්‍රොවින්ෂියල් කෝචස්ලායි දුමින්ද සර් ගාමිණී සර් ඇතුළු මට වචනයෙන් හරි උදව් කරපු සෑම කෝච් කෙනෙක්ටම සහ මට වචනයෙන් හරි උදව් කරපු අනිත් සියලුම දෙනාටම මට නම් වශයෙන් කියා ගන්න බැරි හැම කෙනෙක්ට මම මගේ ස්තුතිය ප්‍රකාශ කරනවා මේ අවස්ථාවේ. මම මේ අවුරුද්දේ වැඩිම ලකුණු ගැහුවේ එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඕනයක් කිව්වට කමන්නේ නැහැ. ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරන්න. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th wicket partnership එකේ. මම මේ අවුරුද්දේ වැඩිම ලකුණු ගැහුවේ 4th highest ලකුණු 788ක් ගැහුවා මැච් 10ට. මේ අවුරුද්දේ 103.54යි average 56යි. මේ අවුරුද්දේ හුඟක්ම මේ බැලුවේ ලකුණු අතර ඉන්න. මේ අවුරුද්දේ CCC කණ්ඩායම චැම්පියන් වුණා. ඉස්සරහටත් බලනවා කොහොම හරි ලොකුවට දෙයක් කරන්න. මම ඉස්කෝලේ ගියේ DS නායක විද්‍යාලයට. මම ක්‍රිකට් පටන් ගත්තේ වයස අවුරුදු 5ේදී. ඒකයි ක්‍රිකට් ඉස්කෝලෙන් උදව් කරා මට ක්‍රිකට් ඉස්සරහට එන්න. ඒ වගේම එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඊට පස්සේ තමයි මම ක්ලබ් ලෙවල් එකට ආවේ under 23 මොස් සෙල්ලම් කරා. ඊට පස්සේ ඒක සෙල්ලම් කරලා ඉවර වෙලා තමයි මේ CCC කණ්ඩායමට ජොයින් වුණේ. ඇත්තටම මම දානමය පාල කණ්ඩායමේ කැප්ටන් කරා. ඉස්කෝලෙන් ලොකු සපෝට් එකක් දුන්නා මට ඉස්සරහට එන්න. ඒ වගේම
ඉස්කෝලේ සීසන් එකේ මම මැච් 10ක් තිබ්බා 10ක් නෙවෙයි 12ක් විතර තිබ්බා. ඒකේ ලකුණු 960ක් ගැහුවා අන්තිම සීසන් එකේ. ඇවරේජ් 45ක් එක්ක. කෝලේ ගහද්දී අnder 19 එන්න මං කින්සුට් එක්ක ලකුණු 130 ගාණක් ගැහුවා ෆස්ට් ඉනින්. ඊට පස්සේ සෙකන්ඩ් ඉනින් ලකුණු 70 නොට් අවුට් ගැහුවා. එතනින් පස්සේ තමයි මාව සිලෙක්ට් වුණේ අnder 19 එකට. අnder 19 එකේ 2011 මම ඉංග්ලන්ඩ් ටීම් එකට ගැහුවා ලකුණු 96ක් බෝල් 80 ගානකට. ඊට පස්සේ ඉන්දියා ටුවර් කරා 2012 දී ෆුල් ලෙවල් එක අවසන් කරලා ක්ලබ් ලෙවල් එකට ගියාම මුලින්ම මම ගැහුවේ අසන්ත ෆර්නැන්ඩෝ කැප්ටන් කරපු එකක. ඒ 2013 එතනදී මම 2014 2013 ඉඳලා දිගටම CCC කණ්ඩායම අද වෙනතුරු ප්ලේ කරන්නේ. 2014 මම 200ක් ගැහුවා බදුරලේ කණ්ඩායමට 234යි නොට් අවුට්. ඒක තමයි මගේ හොඳම පර්ෆෝම් එක. ඒකයි දැන්ට අවුරුදු 9ක් ෆස්ට් ක්ලාස් ගහනවා. CA ගහලා තිනවා මම 12ක් 50 21ක් එක්ක ඇවරේජ් 38යි. සුපර් හිට් එකට ආවට පස්සේ ඇත්තටම ලොකු අත්දැකීමක් තියෙනවා. නැෂනල් ප්ලේස්ලා ඔක්කොම වගේ ගැහුවා ටීම් එකේ. NCC මැච් එක අපිට දිනන්න ඕනෙලා තිබ්බා අපි චැම්පියන් වෙන්න. ඒකේ මමයි කුසල් මෙන්නිසේ ලකුණු 173ක පාර්ට්නර්ෂිප් එකක් දැම්මා. අපිට තිබ්බා 460 ගාණක් එලවන්න. අපි 480ක ගාව විකට් 6ට. ඇත්තටම ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා මේ නැෂනල් ප්ලේයර්ස්ලාත් එක්ක ගහද්දි. ඒගොල්ලෝ මොන විදිහටද හැසිරෙන්නේ, අපි මොනවද කරන්න ඕනේ දේවල් ඒවා හුඟක් මේ වුණා ඉස්සරහට යන්න. 2016 දී චිලව මේරියන්ස් කණ්ඩායමට එරෙහිව සෙල්ලම් කරේ කෝල්ස් ග්‍රවුන්ඩ් එකේදී 7th විකට් පාර්ට්නර්ෂිප් එක මටයි රොෂාන් අනුරුද්ධටයි ලකුණු 107ක ලකුණු 240 ගානක ලකුණු ප්‍රමාණයක් හඹා ගියා. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th විකට් පාර්ට්නර්ෂිප්. කොහොම හරි දැන් මේ සීසන් එකේම ලකුණු 800කට හිට් වෙන්න ගැහුවා. මගේ ඊළඟ එම් එකේ තියෙන කොහොම හරි ලකුණු 1000ක් ගන්න ඊළඟ සීසන් එකේ. ඒ වගේම කොහොම හරි බලාපොරොත්තු වෙන ලංකාවට සෙල්ලම් කරන්න. ඉස්සරහට ඉතින් තව හොඳ ෆස්ට් ක්ලාස් සීසන් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අරවින්ද සිල්ලා ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එකේ වැඩිම ලකුණු ෆුට්බෝල් ඒක හිතා ගන්න බෑ. රොනාල්ඩෝ විශේෂයක් නැහැ. හේමල් චිකන් තමයි. ලන්ජස් නැෂනල් ටීම් එකේ ශ්‍රී ලංකාව. කෙත්තරා පීරියඩ් එක කට් කරලා අහුවෙලා දන ගහගෙන හිටිය පැය දෙකක් විතර. ගණන් රාජපක්ෂ කියලා සර් කෙනෙක්. අමතක නොවන තරගේ මේ අවුරුද්දේ NCC කණ්ඩායම ක්‍රීඩා කළ සතකේ. දුස්මන් චන්ද්‍ර කුසල් මෙන්ඩිස් පූසා ටෙස්ට් වනිදු අසරක් මිනෝහත් බානු මලිදු මතුරන් ඉතින් ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරනවා. අම්පයර් කෙනෙක් එක්ක නොට් අවුට් එකක් අවුට් දීලා. මෙච්චර කාලෙ මට උදව් කරාට මගේ විශේෂයෙන් මගේ පවුලේ කට්ටියයි ඉස්කෝලෙන් ඇත්තටම මට හුඟක් උදව් කරා දියසේනායක විද්‍යාලය. ඒ වගේම ක්ලබ් කෝචස්ලා තරංග ධම්මික කැලුම් ගංගොඩවිල ඒ වගේම බෝඩ් එකේ ඉන්න කෝචස්ලා සුමිත් වර්ණකුල සූරිය තව නම් වශයෙන් කියපු නැති හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ තත්ත්වයට එන්න උදව් කරපු එක ගැන. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝ ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Good afternoon and welcome back to Ananda Mawatha. We are bringing live action from the traditional encounter between Ananda College and Maliyadewa College. Maliyadewa College batting in their second innings, chasing a daunting target of 370, were 16 for no loss after 4 overs. In the previous innings, Ananda College declared after scoring 272 with a massive lead of 369. I've joined with Michael Adams once again. Good afternoon, Michael. Good afternoon.
How was lunch? I'm yet to have it. I know you had your lunch. Yes, I had. I'm still full from breakfast, so. Well, interesting session. I think this session we might be able to know exactly how the match is going. 4 overs before lunch, Maliyadewa did pretty well. And the one good thing is they didn't play for lunch. They scored runs. So that's the best way to get out of this situation. You can't just defend. 34 overs bowled in the day. So another 61 to go. You just take it over by over and play it on merit. There are the two openers for Maliyadewa College. Unbeaten on 16 after the 4 overs. As you said, they played the ball on the merit. Scored a few boundaries off the pace of Tehan Pereira. And I think Ananda College will continue with a fast bowler. Interestingly, it was Shakti Udara who was operating from this end. It will be Nithma Samaravira, the right arm fast bowler, will be replacing Shakti Udara and taking the 4 over old ball after lunch. Still a new ball, we can call it a new ball still. Yeah, it was pretty new, just a few boundaries been hit. So Nithma will be starting off proceedings. Small hold up in play. All good now. 3 slips and a gully. See whether they can start afresh here. Interesting start. Yesterday Samir was commenting about it. It's like one of those cars where you jump start it, you know. It does a bit of a run in one place and then takes off. Very interesting bowling action from Nithma Samaravira. This is his numbers: 21 wickets in the 9 matches played so far, a best of 5 for 38. Did bowl well in the previous innings as well. I'm sure he would like to repeat that feat, 5 for 38 today. That's exactly what Ananda College will want from him. No ball, just his second ball. I think he'll have to work on his run-up once again. Maybe his start didn't work out quite well. Also maybe trying to just put in a little bit extra effort in that delivery. Since you brought it up, Michael, just a question. Do you think it's a superstition what he does before he starts, just that what you saw on your screen right now? Well, or is it more of a thing maybe which a gives habit, him rhythm? Maybe a habit, a rhythm which maybe you've been doing it for some time. So doesn't know that he's doing it still. You get various fast bowlers having various things. Some fellows walk a lot. If you see Bumrah, he'll walk about. I once tried counting his steps because I was wondering what is he going to do. He walks at least about 8 to 10 steps before he starts running, and it's pretty fast. So different bowlers have different ways to jump start that, give that rhythm, send the message to the brain that I'm going to bowl. Very interesting. At the moment, just keeping it a lot outside the off stump, not making the batsman play. I'm sure Jaimin wouldn't mind that. Just get a sighter of the pace of the wicket as well as of the bowler. I think Nithma ideally will
want to bowl a bit more fuller, given that he's been provided a slip cordon of 5 men, 4 slips and a gully. Full and closer to the batsman so that you make him play. A much better length this time from Nethma. He's gradually getting into rhythm. Quite strong delivery. Well-built bowler. Samaraveera. I don't know if it's related to any of the Samaraveeras who have played before for Anand. Thilan Samaraveera, Dulip Samaraveera. Quite a lot of Samaraveeras from Ananda and Nalanda. The Nalanda skipper this year is also a Samaraveera. Dinet Samaraveera, another good fast bowler, a left armer. Slowly getting into rhythm, Nethma Samaraveera. Started off with 2 wayward deliveries, but now is finding the ideal line to bowl at Jamin, who has made the bulk of the scoring, 15 out of 17. Got 2 boundaries before lunch. And that was ideal delivery. Batsman in 2 minds whether to play or leave. And he was caught in the middle, getting that under edge. Almost dragging it in to the stumps. A bit more wider this time. Easy decision for Nethma. No doubts whatsoever. Left alone. And that's the end of over number 5. Maliyadewa 17 for no loss. Talking about the Samaraveera brothers, the Samaraveeras who played for Ananda and Nalanda, we've got 2 brothers playing for Maliyadewa College as well. Skipper Matisha Veerasinghe and his younger brother Gayana Veerasinghe. Another couple of Veerasinghe brothers. Well, we have a lot of Veerasinghe brothers that we know. One being the manager at the Papare. Wonder whether it's a cousin of his. Damit, if you are watching this live right now, you can confirm us. For some reason, Damit Veerasinghe was discussed today a lot. Name being on this board at Anand. Not sure whether that's Damit Veerasinghe, but it was D. Veerasinghe, a former captain of Ananda College. I'm sure I'd love to captain Ananda College. That's much better. I'd like to see him bowl a little more towards the middle stump and then get the batsman to play at it, because then he has to play at it. And sometimes you can get carried away and try to work it to the leg. That's the time you get that leading edge where your gully or the cover fielder can come into play. Dan needs to get it a bit more straighter and then try and move the ball away from the left hander. Has a few slips there waiting. Much better. That's it. You see, he has to play at it. And if he can get it to move, can get the batsman in all sorts of trouble. Very interesting passage of play. 2 seam bowlers operating from both the ends for Ananda College. I think this is what we expected initially when Ananda College declared with overcast conditions. We expected Tehan and Nethma to take the new ball, but surprisingly it was Shakti Udara. Also, we were expecting him to get a bit more assistance with the new ball. But
he has been removed after the first 2 overs before lunch, and I think he's not on the field as well. But maybe there was only about 10 or 15 minutes to go for lunch, so they would have wanted to have maximum overs bowled, so one in the spin and one in the pace, help them to bowl 4 overs, because I'm sure they would have bowled only about 2 overs or else it was pace from both ends. See that Maliyadewa boys, they would like to be seated there all day and watch these two bat. I was just about to say that. That's exactly what he should be doing. Get the batsman to play and maybe try to make him play on the leg. All credit to Amesh at the moment, playing with a straight bat. Yes, Shakti Udar is on the field. So it's clear that they've opted to go with the 2 fast bowlers post lunch. Much better again. Interesting piece of play. Tehan showing some aggression and compassion as well at the same time. Well, he threw it with his right hand. That may be the reason that he couldn't get it to the correct direction. And also for the batsman's favour, since he threw it with his right hand, it might not have hit him that hard. That's the end of over number 6. Maliyadewa 17 for no loss. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Netma Samaravira will continue from the pavilion end. Left arm fast bowler and a right arm fast bowler bowling at a pair of right-handed batsman and a left-handed batsman. Now roles will change. I think the right arm bowler will prefer more bowling to the left arm bowler, while the left-handed batsman, while the left arm bowler will prefer bowling to the right-handed batsman, which is going to happen right now. For that to happen, they'll have to keep these guys on strike at their ends without letting them rotate. I think that's why rotating the strike will be very crucial for Maliyadewa College, even to just bat through the overs without scoring runs. Because I think Tehan also prefers bowling to right-handers instead of the left-hander. Recently I was watching a video of Shane Warne, a masterclass of his. He was saying the key for any bowler to pick a targeted wicket or to pick key wickets is to keep that particular batsman on strike, not let him get a single or a 3 and get off strike. Doesn't matter getting hit for a boundary. As long as he remains in strike, he can work him out. So it's always easier to go with a plan. Because in Test cricket, you don't look at getting wickets every delivery, so you have to make a plan, you know. And I think your partner on the other end, who's bowling, also should know that plan, and they should try to work towards it. I think that's where bowling partnerships come into the picture in cricket. Sometimes we might wonder, how does a bowling partnership work? It's something you should really consider seriously. It's something these youngsters should start learning from their early days. It's like the batting partnerships. If one bowler is getting wickets,
don't think the other bowler should try to get wickets, just to support him, keep it tight, and make sure that he gets the wickets and no runs are leaked from this end. Similar when batting, when one guy is going well, you just support him and rotate the strike, get him on strike always. And in this scenario for Ananda, Nethma will have to Amesh off strike for Tehan Pereira. Let him go more at Jayamin, the right-hander. Just one more ball left. Nethma's job is to bowl a dot. Let Tehan take care of Jayamin. No ball again. Luckily there is no free hit. Well, we wouldn't mind, but still he has to bowl that extra ball. So every time he puts in a bit of more effort. Nethma suddenly struggling a bit with his lines. Probably bowling at the left-handed batsman has made him struggle with his lines, and that's the end of over number 7. Maliyadewa 19 for no loss. Been pretty quiet after lunch. Nothing much from the bowlers as well. Just a few good deliveries here and there. The batters will be happy. Batters will be very happy as long as they don't lose wickets. We'll have the Tehan Jayamin battle once again. Jayamin won it before lunch with a couple of boundaries. Interesting to see how Tehan will reply. He'll be watchful because ball coming into him, so he can't have that gap between bat and pad. Pushed a little wide out to the off stump and then curve it in. Make the batsman go for that drive, expensive drive. Bring those slips into play. At the same time, Ananda College have got rid of one slip fielder. They had 4 slips. One has moved to the leg side and the other one has been removed. The gully is still there. That's to stop that flick on the leg. The leg slip. Sun is behind the clouds. Bit of a gloomy day. Fast bowlers will be enjoying this. But it's warm. You don't get these conditions in Sri Lanka every day. It's very rare. Not at this time. Not at this time. 1 o'clock in the afternoon. Enthusiastic appeal from the wicketkeeper. Don't think it was even close to the bat. There is some movement. I think his leg, the boot was closer to the ball. Maybe that's why the wicketkeeper also went up. And nothing much from the bowler. We know Tehan
He's a bowler who bowls more in-swingers to the right hand. He has 2 slips also. What should be his plan? Trying to get the LBW, or should he try to get the outside edge? I would prefer to see him bowling a little bit outside off stump because the ball is going to come in. Look at that. Yeah, there he down the leg side. So we can bowl it foolish outside the off stump and the ball swinging in. Batsman has to decide whether he's going to play it or not. Right? So the outside edge plus bat and pad gap, if it swings in, also he has a chance of hitting him bowled. There you go. See? Goes over the top. Foolish. I wouldn't mind that. The batsman is willing to take the chance. I have chances of getting a wicket. There you go. Gave him width and he went over the field. I think it was a bit too outside off. Too wide, yeah. But Tehan should have ideally bowled. Brave shot from Jamin. Well, he's pretty confident, I think, and attacking. That's the way you should play. But there's no harm in giving a boundary when you have a target of 370 to chase. So Jamin is still winning the battle. The battle between him and Tehan. Tehan is yet to bowl that ideal line. Probably on 4th stump or 5th stump. Correct. I think yesterday he was there and thereabout, but today he has not got the length as well. Either been too full or too short. These things can happen a lot. Have slight off day. This time it's short, pulled away, falls just short of the fine leg fielder. He was very interested. The catch was always there, but fortunately for Jayamin, falls short, and very unfortunate for Ananda College and Tehan. A good surprise delivery. After 5 full deliveries, came up with a very well directed short one. Almost got his man. Very unlucky for Tehan Pereira. Maliyadewa 24 for no loss after 8. We have Shakti Udar back bowling from the pavilion end. Nethma Samaravira, after just 2 overs, has been taken off the strike. Nethma didn't look anything close to taking a wicket. He was just bowling outside the off stump. I think this is a good move. Ball is slightly new. Get your spinner hot. They might get some bounce and turn. Straight away an LBW appeal from Shakti Udar, but I think pitched outside the leg stump. Easy decision. And hitting him a lot higher than normal. Look at where the wicketkeeper is. Still appealing. That's unwanted. But that's the pressure. Having 3-4 fielders around you, which we didn't see Maliyadewa doing. See? Then he brings out a rash stroke. And I'm pretty sure the close-in fielders aren't quiet. They'll be constantly chirping and trying to tempt Jamin for a glory shot. It all credit to Amesh walking down there and just putting a word in his ear saying, let's stick to our plan. Talking about that's shot and pulled away very easily by Jamin. He was looking for a good shot and he got a chance, didn't miss out. That's the quality of a good batsman. Can see it again, shortish, and set up nicely for him.
was going to say about Nethma Samaravira before being taken off the attack. He looked pretty good against the right-handed Jayamin, but when Amesh was on strike against him, he looked a bit wavered. I think Jayamin back on strike for him. Maybe one more over of Nethma Samaravira would have been interesting. But I think Ananda needs to get this breakthrough. They don't want, batsman getting into form to strike. And that's that strike. Exactly what you said, Michael. Shakti Udara strikes, and that's the wicket of Jayamin. The big wicket looked good, 25 of 30. Can we say he threw his wicket away? Yeah, definitely. Ball was tossed up, and he thought he'll need to go past those infielders, but just lobbing it up to the point fielder. Easy catch there. Unnecessary. Jayamin going for 25 of 30. So now, would this be the floodgates open? We'll have to wait and see. Shakti Udara strikes for Ananda College, and Maliyadewa are 28 for 1, chasing 370. So Matisha, the new batsman. Matisha Veerasinghe, the captain. So incidentally, both teams' captains bat at number 3. Well, not scored a lot of runs. Just played one game season. Maliyadewa College. You mean to say this is their second game, is it? Yes, it was against Dharmaraja College, their first game. Playing after a long time. I think they also played a game against St. Joseph's College, in which Sadisha Jayawardena scored a double century. Yes, they and did. That's the second. Matisha Veerasinghe is out. Maliyadewa College in deep trouble, 28 for 2. Shakti Udara strikes in his very first over after lunch. Strikes twice. Strikes gold for Ananda College. Not the best of the deliveries, not the best of the shots either. Poor shot. But a very good catch. Could have pulled it to that vacant area, but looked like fielding practice. Unfortunately, skipper has to walk back. Just 2 runs, gone for 0, and now Maliyadewa 28 for 2. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධදාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝ ස්ටේඩියම් is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය. Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට සුබ මධ්‍යහනක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි කොළඹ ආනන්ද විද්‍යාලය සහ කුරුණෑගල මලියදේව විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ දෙවන දිනේ සජීව විකාශය සමග ඔබ නැවතත් එක්කසු වෙන්නේ. ඍෂි අධිෂ්ඨාන් නවක පිතිකරුවා මලියදේව විද්‍යාලයේ දැන් මලියදේවේ දෙවන ඉනිමේ කඩලු දෙකක් එක ළඟ බිඳ වැටුණා. සුබ මධ්‍යහනක් කමිල. සුබ මධ්‍යහනයක් සචින්, ඒ වගේම සුබ මධ්‍යහනයක් ප්‍රිය ක්‍රීඩාලෝලී ප්‍රිය හිතවතුනි. කඩලු දෙකක් ලකුණු 28 දී බිඳ වැටුණා. දැන් තරමක විවෘත ස්වභාවයක් තිබෙන්නේ තරගයේ. තවත් කඩලු 8ක් පමණ අවශ්‍ය ජයග්‍රහණ සඳහා ආනන්ද විද්‍යාලයට. ලකුණු 342ක් අවශ්‍යයි ඔවුන්ගේ ජයග්‍රහණය සඳහා. නමුත් එය ඉතිරිව තිබෙන පන්දුවාර සහ ඉතිරිව තිබෙන කාලයත් සමග තරම් ප්‍රමාණවත් වන්නේ නැහැ. ඔවුන්ට හඹා යාමට තරම් පහසු ඉලක්කයක් නෙමෙයි තිබෙන්නේ. ඉතින් ආනන්ද විද්‍යාලයට තවත් කඩලු 8ක්
ලබා ගැනීමට අවශ්‍යයි අද දිනය අවසන් වීමට පෙර මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා තවමත් අමේෂ් 1 ලකුණක් පමණයි ලබාගෙන සිටින්නේ. පෙර පන්දුවාරයේ දෙවිගේ කඩලු දෙක නැරඹීමට හැකියාවක් ලැබුණොත් අපි කතා කරමු. ඉතාම හොඳ පන්දුවාරයක් ශක්තිය උදාර පෙර පන්දුවාරයේ. කඩලු ලබා නොදිතා හොතින් පන්දුවට පහර දුන්න ආරම්භ පිටිකරන මේ දෙවියාම් දෙක. මේ දෙවන දෙවියාම තරමක් දාග වෙන පන්දුවට තමයි ඔන්සයිඩ් දෙසට පහර දෙන්න උත්සාහ ගත්තේ. පළමු පන්දුව මුහුණ දුන්න. ඊතරම් හොඳම මට්ටමේ පන්දුවකුත් නෙමේ ශක්තිය උදාරගෙන් අනෙක් පසින් නායකයාගෙනුත් හොඳම පහරක් නෙමේ මේ අවස්ථාවේදී එල්ලුනේ. විශ්වාසකින් තොරව තමයි මතීෂ වීරසිංහ මේ පහර එල්ල කරේ. ඔහු පළමු නිමේදී ලකුණු 7ක් ලබා ගත්තා. මේ නිමේදී පන්දු 2යි ලකුණු ලබාම පිටියෙන් ඉවතට ගියා. කමිල තවත් සුවිශේෂී දෙයක් තිබෙනවා. මතීෂ වීරසිංහ මලියදේවේ නායකයා. ඒ වගේම ඔහුගේ සහෝදරයාත් මේ කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. ගයන වීරසිංහ. ඉතාම අපූර්වයි සහෝදරයන් දෙදෙනාම ක්‍රීඩා කිරීම. විශේෂයෙන් අපි ඊයේ දිනේදී කතා කරා මේ ආනන්ද විද්‍යාලයේ සහෝදරවරු පිළිබඳ. ඒ වෙත්තමුණි සුනිල් වෙත්තමුණි, මිත්‍ර වෙත්තමුණි සහ සිද්ධාර්ථ වෙත්තමුණි තිදෙනෙක් සිටිනවා. ඉන්න අනතුරුව රණතුංග පරම්පරාව. අර්ජුන රණතුංග, ධම්මික රණතුංග, සංජීව රණතුංග සහ නිශාන්ත රණතුංග. ඉන්න අනතුරුව සමරවීර තිදෙනෙක් ක්‍රීඩා කොට තිබෙනවා. දුලිප් සමරවීර, තිලාන් සමරවීර සහ බාල සොහියුරා ඒත් සමරවීරකට ආනන්දේ නියෝජනය කොට තිබෙනවා. ස්ලිප් ක්‍රීඩකයන් සිව් දෙනෙක් රඳවාගෙන තමයි දැන් ටෙහාන් නැවතත් මේ මලියදේව මැදපෙළ කඩලු දවා ගැනීම සඳහා උත්සාහ කරන්නේ. විශේෂයෙන් ශක්ති උදාර මලියදේව පළමුවෙනි මේ අවසන් කඩලු කිහිපය දවා ගැනීම සඳහා දායක වුණා. නමුත් දැන් මේ දෙවනිනේ මේ පළමු කඩලු දෙකම ඔහුගේ නමට ඉදිරියෙන් සටහන් කර ගැනීමට ශක්ති ඔවුන්ගේ වමත් දඟපම් දෙවන්න සමත් වුණා. දැන් ටෙහාන් අනෙක් අන්තයෙන් නැත්නම් විද්‍යාලන්තයෙන් කැඳවා තිබෙනවා මේ අවස්ථාවේදී. පායින දෙසින් පන්දුව යොමු කරේ. පහසු වෙන ග්ලාන්ස් කිරීම ඩීප් ෆයිනල් එක කලාපෙටයි ගියේ. ලකුණක් ලැබෙනවා. ඒ වගේම සචින් මේ මා කියු සහෝදරවරුන් පිළිබඳව කතා කරද්දී වෙත්තමුණි, නමුත් සුනිල් වෙත්තමුණි, මිත්‍ර වෙත්තමුණි සහ සිද්ධාර්ථ වෙත්තමුණි තිදෙනාම ආනන්ද විද්‍යාල කණ්ඩායම මෙහෙවා තිබෙනවා නායකයන් ලෙසින්. එයත් ඊටාම අපූර්ව සිද්ධියක්. ඔවුන් තිදෙනාම ආනන්ද විද්‍යාල කණ්ඩායමේ නායකත්වය දරා තිබෙනවා. රණතුංග පරම්පරාවේ ධම්මික රණතුංග සහ අර්ජුන රණතුංගට මේ කණ්ඩායම මෙහෙයීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. නිශාන්ත රණතුංග සහ සංජීව රණතුංග ආනන්ද කණ්ඩායම මෙහෙවා තිබෙනවා. ඒ වගේම දුලිප් සමරවීර සහ තිලාන් සමරවීර නායකත්වය දරා තිබෙනවා ආනන්ද කණ්ඩායම වෙනුවෙන්. විශේෂයෙන් අර්ජුන රණතුංගට නායකත්වය දැරීමට යම් අවස්ථාවක් තිබුණා. නමුත් ඔහු වයස අවුරුදු 16 දී ශ්‍රී ලංකාව නියෝජනය කිරීමට වරම් දිනක් ගත්තා. ඒ නිසා වෙන්න ඔහුට විද්‍යාලයේ නායකත්වය ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ ඒ කාලවකවානුව තුළ. මේ ඉතිහාසය තම අපූර්වයි. අපිට නිරන්තරයෙන් මතක් කරන්නට තිබෙනවා මේ විද්‍යාල දෙක අතර ඇත්තටම ක්‍රීඩකයන් ජාත්‍යන්තරයට සෑහෙන ප්‍රමාණයක් බිහි කරපු විද්‍යාලයන් දෙකක්. ශ්‍රී ලංකාවේ බෞද්ධ පාසල් අතර ප්‍රමුඛතම පාසල් දෙකක්. ආනන්ද විද්‍යාලය 1886 ඉන් වසර දෙකකට පසුව මලියදේවිය 1888 දී. නිසා වෙන අවුරුදු 135ක් සහ 133ක් පැරණි පාසල්. සර් හෙන්රි ස්ටිල් ඕල්කට් තුමාගේ පුරෝගාමීත්වයෙන් ඒ ප්‍රමුඛත්වයෙන් තමයි මේ බෞද්ධ පාසල් ගණනාවක් ශ්‍රී ලංකාවේ එවකට ආරම්භ වුණේ. එහි පුරෝගාමී පාසල් දෙයක් තමයි ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය. ඒ වගේම 1924-25 තරඟ කාල සමය තුල ආචාර්ය එන්.එම්. පෙරේරා ආනන්ද විද්‍යාල ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වය දරා තිබෙනවා. ඔහු ශ්‍රී ලංකාවේ හිටපු මුදල් අමාත්‍යවරයෙක්. දීර්ඝ ඉතිහාසයක් තිබෙනවා. ඔබ කිව්වා වගේ මේ පාසල් දෙකටම රංගන හේරත් මෑත කාලේ මලියදේවෙන් බිහි වුණු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩකයෙක්. පන්දුවාර 10ක නිමව ලකුණු 30යි කඩලු 2යි මලියදේව දෙවන නිම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
ලකුණු 30යි කඩලු 2යි පන්දු අර 10ක් අවසනේ දැන් ඍෂි අධිෂ්ඨාන ඒ වගේම අමේෂ් තෙන්නක ඔන්න ඔවුන්ගේ කඩලු රකින්න පිතිකරුවාට වැඩි වගකීමක් පැවරී තිබෙනවා මේ ඉනිමේ කඩලු බිඳ වැටීම නවතාගෙන යම් සම්බන්ධතාවයක් ගොඩනැංවීම සඳහා ඔවුන් ලකුණු 370ක ඉලක්කයක් පසුපස හඹා යන්නේ ඒ තරම් ප්‍රායෝගික මට්ටමේ හඹා යාමක් නොවේ. ඔවුන්ට ජයග්‍රහණය කිරීමට ඉතාමත් අපහසුයි මේ ඉලක්කය. නමුත් තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කර ගැනීමට ඔවුන්ට හැකියාව තිබෙනවා. සචින් මේ තරගයේ ජය පරාජයෙන් තොරව මලියදේවිය අවසන් කළොත් අනිවාර්යයෙන් ඔවුන් ජයග්‍රහණය ලබා ගත්තා කියලා මම කියන්නේ. මොකද මේ තරගයේ ඔවුන් ප්‍රථමින්ම ලකුණු 78කට සීමා වුණා. ඉන් අනතුරුව දැවැන්ත තිනීමක් ආනන්දේ ලබා ගත්තා. මේ තරගය අවසනතුරු ඔවුන් ක්‍රීඩා කොට ජය පරාජයෙන් තොරව අවසන් කළොත් අනිවාර්යයෙන් මලියදේවිය ගෙදර යන්නේ ජයග්‍රහණයක් ලබා ගන්න. ඔව් සැබවින්ම කමිල. පළමු පන්දුවාර 6ක කාලය තුර ආනන්ද විද්‍යාලය අතින් තරමක් ලකුණු ගිලිහි ගියා මලියදේව පිතිකරුවන්ට එරෙහිව. නමුත් ඉන් අනතුරුව ශක්තිගේ කැඳවීමත් සමගම ඔවුන් නැවතත් තරගයට අවතීර්ණ වී තිබෙනවා. ආක්‍රමණශීලී පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙනවා පිටිය සකස් කිරීමේදී. පෙරපාදයට පිතිකරු කැදවනවා නම් තවත් හොඳයි. පසුපාදයට යාමේදී පන්දු සෙමින් දග කැවි පැමිණෙන්නේ තරමක් මන්දගාමී තත්වයක් තනතිල්ලේ දක්වන්න ලැබෙන්නේ. දග කැවීම තරමක් හිමින් සීරුවට සිදුවන්නේ. ඒ නිසා පෙරපාදයට කැදවීම අනිවාර්ය පීඩනයක්. පන්දු පාර සාර්ථකයි. ඒ දුර්වලතාවයෙන් තමයි ප්‍රයෝජන ලබා ගත්තේ. එවර අමීෂ් කෙටි පන්දුවක් යොමු කරන්නේ. පාදයේ දෙසට පන්දුව පැමිණිනේ. තවත් දග කැවීම පිටින් පායින නිවතට පහසුවෙන් ස්ථනගත කරනවා ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයේ දෙසට. මේ බලන්න පසුපාදයේ තාක්ෂණයේ තරමක් දුර්වල වුණත් ස්ථනගත කිරීම ඒ තාම සාර්ථකයි. ඒ අවස්ථාවේදී ශක්ති උදාරට නිසියාකාරව පන්දුව පතිත කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පිතිකරුවාගෙන් ඉවතට දඟ හැවුණු පන්දුවට අමේෂ් තෙන්නකෝන් පහසුවෙන්ම 4 පහරක් දක්වා ඒ පන්දුව ස්ථානගත කරනවා. ඔවුන්ගේ සැලසුම තමයි සචින් මේ පාදයේ පැත්තට පන්දු යොමු කරන්න. විශේෂයෙන් පායින දෙසින් ක්‍රීඩකයන් 3 දෙනෙක් කඩුල ආසන්නයේ පන්දු රකින්නවා. ෆෝර්ඩ් ෂෝඩ්ලි ක්‍රීඩකයන් 2 දෙනෙක්, ඒ වගේම ලෙග් ස්ලිප් ස්ථාන ක්‍රීඩකෙක් පන්දු රකින්නවා. අමේෂ් තෙන්නකෝන් මෙහිදී ග්ලාන්ස් කිරීමේදී ඉතාමත් පරිස්සමින් සිදු කළ යුතුයි. නමුත් තවත් දුර්වල පන්දුවක් ඒ අවස්ථාවේදී ශක්තිගෙන් පෙර 4 පහර හා සමානයි. අමේෂ්ට තවත් 4 පහරක්. පන්දුවාරයේ අවසන් ලකුණු 38යි කඩලු 2යි. පන්දු යැවීමේ වෙනසක් කරනවා ආනන්ද විද්‍යාලය. හංස ජයසිංහ මේ අවස්ථාවේදී කැඳවුම් ලබනවා. ආනන්ද නායක නෙත්ම කරුණරත්න හංස ජයසිංහ මෙසේ කැඳවන්නේ විද්‍යාලන්තයේ සිටයි. දැන් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා හංසජ. ඔහු පළවෙනි මිදී අර්ධ ශතකයක් ලබා ගත්තා. ඒ වගේම දෙවනි ඉනිමේදී තර ශතකයක් ලබා ගත්තා. මේ තරගය සෑහෙන හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් හංසජ. ප්‍රවේගකාරී ඉනිම් දෙකක් පළවෙනි ඉනිමේ සහ දෙවනි ඉනිමේදී. ඒ නිසා වෙන්න ඔහුට ඊටාම වැදගත් තරගයක්. දැන් ඔහු සතුව තිබෙන්නේ වගකීම මේ කඩුල්ලක් ලබාගෙන තරගය වෙනස් කරන්නට. තරග 12කදී කඩලු 10ක් ලබාගෙන තිබෙනවා. තාමත් හොඳ පන්දුවක්. පිතිකරුවා ඒ ආසන්නයේමයි පන්දුව පත්ත වන්නේ. පාදක පන්දු යවන්නේ කෙදවීම ඉතාම හොඳ දෙයක්. විශේෂයෙන් මේ තනතිරුවේ මේ දග කැවීමත් සමග දක්නොත් පිතිකරුවන්ට පැහැදිලිවම අභියෝගයක් පාදක පන්දු යවන්න. පිතිකරුවා අසල ස්ලිප් ක්‍රීඩකයින් 2 දෙනෙක් රඳවා තිබෙනවා. ඔහු ආසන්නයේ ක්‍රීඩකයින් 7 දෙනෙක් රඳවා තිබෙනවා. කඩු රකින්නත් සමග ක්‍රීඩකයින් 5 දෙනෙක් ඔහු අසල සිටිනවා. හතරක් තරමක් පන්දුව ගුණට මුසු කරා එවර හංසජ. පෙර පාදයට පැමිණෙමින් ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 4ක් එවර ඍෂීට මේ ලකුණු 4.
මේ විශේෂයෙන් සචින් අපි දන්නවා මේ පාදක පන්දුව ඒ වගේම පිටතක පන්දුව අපි කියනවා ප්‍රයෝජනයට ගන්නවා මේ පාදක පන්දුව ඒ වගේම චයිනමන් පන්දුව ඒ වගේම පිටතක පන්දුව යන විශේෂයෙන් ඇගිලි තමයි ඇගිලි ඔවුන්ගේ ඇගිලි ආධාරයෙන් තමයි වැඩිපුරම ඔවුන් පන්දු දගකවන්නේ. ඉතින් සමහරක් විට නිසාවෙන් තමයි කෙටි පන්දු මේ වගේ පන්දු බොහෝ විට වැටෙන්නේ. එය ඔවුන් නිරන්තරයෙන් ප්‍රගුණ කළ යුතුයි පන්දුවේ නිසියාකාරව පත්ත කිරීම සහ පන්දුවේ පාලනය. විශේෂයෙන් ලක්ෂාන් සඳකැන් ශ්‍රී ලංකාවේ ඉඩකඩක් තිබෙන හතරේ සීමාවේ එපිට ක්‍රීඩකින්ගේ ආරක්ෂාව සඳහා ඉතාමත් වැදගත්. විශේෂයෙන් හතරේ සීමාව ආසන්නයේ පන්දු රැකීමේදී ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණවලවත් ඒ වගේම ජාත්‍යන්තර තරඟ පැවැත්වීම සඳහා මේ හතරේ සීමාවෙන් එපිට තිබෙන ඉඩ ප්‍රමාණය ඉතාමත් විශේෂ සැලකිල්ලක් දක්වන තිබෙන ඉඩ ප්‍රමාණය පිළිබඳව දැන් ස්ලිප් ක්‍රීඩකින් තිදෙනෙක් රඳවා තිබෙනවා ශක්ති. ඉතාම හොඳයි. පෙර පාදයට පිටිකරු කැදවනවා නම් ඒ තමයි කළ යුතු වන්නේ. පන්දුට පහර දීමේ අවස්ථාව සැලසී දී යුතුයි. පායින් පිටේ ඉන සහ මැදින් අතර පන්දු පතිත කළේ. පතිත කිරීම තමයි වඩා වැදගත් වන්නේ. දැන් ස්ථානගත කිරීම ඉතා පහසුයි. පන්දු රකින්න නැති කලාපයක් වන ස්ක්වාලික් කලාපයේ දෙසින් ලකුණු 4 ලබා ගන්න. කෙටි පන්දු යොමු කිරීම ඉතාම පහසුයි මේ තනතිරුවේ දැන් නම් පන්දුට පහර දෙන පිටිකරුවන්ට. දැන් ඍෂි අධිෂ්ඨාන ක්‍රියාත්මක වෙනවා මලියදේව විද්‍යාලය වෙනුවෙන්. ඔහු පළමු ඉනිමේදී ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ ඍෂි අධිෂ්ඨාන්ට. ඉතාමත් හොඳින් පන්දුවේ ගමන් මාර්ගයට අවතීර්ණ වෙමින් පන්දුව නිසියාකාරව ස්ථානගත කරන ඍෂි. සචින් අපි නැවතත් මේ පුනරුපණය බලමු. මා ඔබට පෙර පැවසුවේ පන්දුව හිමින් තමයි දග කැවෙන්නේ. නිසා කල් වේලා සෑහෙන්න තිබෙනවා. පිටිකරු කලින්ම තමන්ගේ පසුපාදේ නවාගෙන බලන් සිටින පන්දුව එනතුරු කෙටි පන්දුව පහසුවෙන් ඔහු ස්ථානගත කරනවා ඩීප් ස්ක්වාලික් කලාපයේ දෙසට. පැහැදිලිවම කමිල ඉතින් පන්දුව යවන්නන් මේ කෙරෙහි වැඩි අවධානයක් යොමු කළ යුතුයි. ඔබ කිව්වා වගේ වැඩි වශයෙන් ඉදිරිපාදයේ ක්‍රීඩා කිරීමට උත්සාහ කළ යුතුයි මේ අවස්ථාවේදී. තනතිරුව ක්‍රමයෙන් මන්දගාමී වෙන ස්වරූපයක් තමයි පෙනෙන්න තිබෙන ආනන්ද රාජකීය තරඟයත් ක්‍රියාත්මක වුණා. තාම හොඳ පන්දුවක් මා කතා කරමින් සිටියෙත් මේ දෙම තමයි පෙර පාදයට පිටිකරු කැදවිය යුතුමයි. නැතිනම් මාර ස්ලිප් කලාපෙසින් ක්‍රීඩකයන්ට බලා සිටින පමණයි තිබෙන්නේ. ඒ නිසා වෙන ශක්තිය අතේ තමයි මේ වැඩේ තිබෙන්නේ. ඔවුන් අර ක්‍රීඩකයව ඒ අවස්ථාවේදී ඉවත් කර තිබුණා. ගෙන තිබෙනවා පළවෙනිමට සාපේක්ෂව මලියදේව විද්‍යාලය ඔවුන්ගේ පළවෙනිම සඳහා ලකුණු 78ක්. ලැබුණේ නැහැ. ඉදිරි පාදයට යනවත් පසු පාදයට යනවද? ඔහු තරමක් is the Foxhill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට නැවතත් ශක්ති කැඳවුම් ලබාගෙන තිබෙනවා ආනන්ද මාවතන්තේ සිට. දැන් හොඳින් එවර පායින නිවත පන්දුව පතිත වන විට ස්වීප් පහර එල්ල කරන්නේ. තරමක මන්දගාමී තත්ත්වයක් සචින් දැන් ක්‍රීඩා පිටියේ තිබෙන්නේ. ඊයේ නම් මේ සවස් යාමේ මෙවන විට සෑහෙන ඔවුන්ගේ සහෝදරයන් ඊයේ සවස් යාමේ සෑහෙන දිරිමත් කළා තම සහෝදර ක්‍රීඩකයන්. අද දිනේ නම් යම් පාළු ස්වභාවයක් තිබෙන්නේ. පැහැදිලිවම කමිල ඉතින් ඊයේ දිනේ නම් මේ වන විට ඉතාමත් දැඩි හිරු රශ්මියක් පතිත වුණ ආනන්ද ක්‍රිකට් ක්‍රීඩාංගණයට. මෙවැනි අහස් කුසක් යටතේ සෑහෙන සතුටු වෙන දෙදෙනෙක් ඉන්නවා ක්‍රීඩා පිටියේ. මේ දක්වා ඔවුන් එම කාර්යය පවා ඉතාම හොඳින් කරනවා. ඊයේ දිනේදී අද දිනේත් මේ දකින්නේ විනිශ්චයකරුවන්. ඉතින්
අවරශ්මයකින් තොරව මේ තරගය තිබෙන තාක්කල් සෑහෙන සතුටකින් ක්‍රීඩා පිටියේ මැද මේ කටයුතු කරනවා විශ්වකරුවන්. මේ 10 කෙසේ තිබුණත් ඔවුන්ගේ කටයුත්ත ඉතාම හොඳින් මේ දක්වා ප්‍රශස්ත මට්ටමින් සිදු කරනවා. ඉතාම හොඳ තරගයක් සදා විනිශ්චයක් ලබා දෙමින්. පැහැදිලි ජයසිංහ ක්‍රියාත්මක කරන්න ඔහුගේ තෙවන පන්දුවාරයේ මේ ඉනිම තුල. ඒ වගේම සචින් අපි පෙර පන්දුවාරේ කතා කරේ දග පන්දුවන්ට එරෙහිව ක්‍රීඩා කිරීමේදී මේ පාදයේ යොදා ගැනීම. පෙර කාලේදී නම් සෑහෙන දුටුවා. නමුත් දැන් ජාත්‍යන්තර වශයෙන් උත් ඒ තරම් දකින්නට නැහැ. මේ දග පන්දුවන්ට ශ්‍රී ලංකාව විශේෂයෙන් 90 දශකයේදී තාම හොඳින් ක්‍රීඩා කළා. නමුත් දැන් දග පන්දුවන් හැමෝම තමයි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම පවා සෑහෙන අමාරු වැටෙන්නේ. අප දකිනවා එහිදී අර්ජුන රණතුංග කාල සමයේදී ඔවුන් දග පන්දුවන්ට සෑහෙන පහර දුන්නා. මා නම් කරනවා නම් දග පන්දුවන් හැමෝම ක්‍රීඩකයන් 10 දෙනෙක් තේරුවොත් ලෝකෙම දග පන්දුවන්ට තම හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක් තමයි අර්ජුන රණතුංග. ඒ නිසා වෙනවා ඇන්ඩ්‍රු ෆ්ලවර් මුරලිදරන්ට එරෙහිව බ්‍රයන් ලාරා ක්‍රීඩා කරපු ආකාරය සෑහෙන කතා බහලක් යුතු ආකාරයෙන් ලංකාවට පැමිණ කොළඹ SSC ක්‍රීඩාංගණයේ ලබාගත් ද්විත්ව ශතකයේ සෑහෙන දාග කැවෙන තනතිරුවක් අගනා ද්විත්ව ශතකයක් ලබා ගත්තා ලංකාවට පැමිණ. තමත් වැදගත් ඒ වගේම වටිනා ඉතිහාසයක් තිබෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව තුළ. ඉතින් මෑත කාලිනව අරගෙන බැලුවම රොෂේන් සිල්වා ඒ වගේම දිමුත් කරුණරත්න දඟපන් දෙවන්නන්ට එරෙහිව ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. ඉදිරියේදී ශ්‍රී ලංකාවට බංග්ලාදේශය සමග ටෙස්ට් තරඟ දෙකක් පැවැත්වෙනවා. ඒ තනතිරුත් දඟපන්දුවන්ගේ පාරාදීසියක් බඳු වෙයි. ඉතින් ඒ තරඟාවලිය ටෙස්ට් තරඟ දෙකකින් සමන්විතයි. තරඟාවලියේ පළමුව ටෙස්ට් තරඟය මාර්තු මාස සමාන මැයි මාස 15 වෙනිදා ආරම්භ වෙනවා. ඊට පෙර ශ්‍රී ලංකාව දෙදින පුහුණු තරඟයක් සඳහා සහභාගී වීමට සූදානමින් සිටිනවා. දිමුත් කරුණරත්න එංගලන්තයේ සිට තමයි බංග්ලාදේශයට එන්නේ ප්‍රාන්ත ක්‍රිකට් තරඟාවලිය අතරතුර. තවත් පන්දුවාරයක් නිමාව ලකුණු 53යි කඩලු 2යි මලියදේව විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 53යි කඩලු 2යි පන්දුවාර 16ක් අවසානයේ. දැන් අද මේ තරගයේ දෙවන සහ අවසන් දිනය ක්‍රියාත්මක වන්නේ තරගයේ සිව්වන ඉනිම. සචින් බංග්ලාදේශ ටෙස්ට් තරගාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායමට තරමක වාසියක් තිබෙනවා. නවීඩ් නවාස් සහාය පුහුණුකරු ඔහු බංග්ලාදේශයේ අවුරුදු ගණනාවක් සිට කටයුතු කරමින් පුහුණුකරණයේ යෙදෙමින් තමයි ආවේ. නිසා ඒ පරිසරය සහ එහි තනතිරු හැසිරීම පිළිබඳව ලොකු දැනුමක් නවීඩ් නවාස්ට තිබෙනවා. එහි වාසිය බොහෝ විට ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගනී පිටිකරුවා. පැහැදිලිවම කමිල. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරඟ සංචාරය සඳහා සහභාගී වන ශ්‍රී ලංකා කණ්ඩායම අද උදෑසන දිවයිනෙන් පිටත්ව ගියා. ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනෙක් නැවතත් රඳවාගෙන තිබෙනවා. ශක්ති මේ අවස්ථාවේදී රිෂිට එරෙහිව හොඳින් නැවතත් ස්ථානගත කිරීම මැනවින් සිදු කරනවා. රිෂි ලකුණු 4ක් ලැබෙනවා. තරමක මන්දගාමී තත්ත්වයක් දක්වන ලැබුණත් දුර්වල පන්දු හමුවේ ඔවුන් නිසි පිළිතුරු ලබා දෙනවා. ලකුණු 4ක් තරමක පන්දු ගෝණේ තිබුණා. හරියටම මැද ඉන්න සහ පායින අතර පන්දු පතිතවන්. හොඳින් පන්දු බිම දිගේම 40 සීමාව කරා යන්නට සැලැස්සුවා. ලකුණු 4ක් ලකුණු 57යි දැන් කඩලු 2කට. රිෂි කිව්ව ගමන් මේ රිෂි කියන නම ඇසුණු ගමන් කමිල මෑත කාලීනව කතා බහට ලකුණු නමක් තමයි රිෂි දවාන්. පංජාබ් කිංස් කණ්ඩායමේ ක්‍රීඩකයා. ඔහු පිළිබඳව ගොඩාක් අවධානය යොමු වුණේ ඔහු පන්දු රකින්න විට නැත්නම් පන්දු යවන විට අපි කියන ෆේස් මාස්ක් එකක් නැත්නම් ෆේස් ෂීල්ඩ් එකක් දාගෙන තමයි ඔහු ක්‍රීඩා කරන්නේ. ඒට හේතුව හොයලා බැලුවම රංජි කුසලාන තරගයක් අතරතුර කර්මයක් සඳහා මුහුණ දීමට සිදු වී තිබෙනවා. ඉන් අනතිරුව ඇති වුණු
යම් චකිතයක් නිසාවෙන් තමයි ඔහු මේ මුහුණු ආවරණය පැළඳගෙන විශේෂිත මුහුණු ආවරණය පැළඳගෙන පන්දු යැවීම සිදු කරන්නේ. එහිදී ඔහුගේ නාසය ඒ වගේම ඇස් සම්පූර්ණයෙන්ම ආරක්ෂිත වී තිබෙනවා. ඉතින් ඔහු ඉතාමත් හොඳ දස්කම් අතර සිටිනවා මෙවර IPL තරඟාවලිය තුල. මත් විනිශ්චයකරුවෙක් නිසා මටත් එහිදී යම් ප්‍රශ්නයක් නැගුණා. පන්දු පහර දෙන පිළිකරු යම් මිල්ලීමක් කළොත් මේ තරමක් ඔහුට බාධාවක් කියලා. මම බැලුවෙත් එකයි නීතිය පිළිබඳව විමසා බැලිය යුතුයි. ICCට මේ පිළිබඳව යම් තීරණයක් ගන්නට හැකියාව ලැබෙවි. මේ පිළිබඳව කවුරු හරි දැන්නොත් මොකද පන්දුවට පහර දෙන පිටිකරුට යම් බාධාවක් නම් මේ අපි කියනවා පන්දු යවන අතේදී යම් බෑන්ඩ් එකක් පරදගත්තොත් ඒ පවා ගැලවීමේ හැකියාවක් තිබෙනවා පිටිකරු ඉල්ලීමක් කළොත්. ඉතින් මෙවැනි ආකාරයේ පන්දු යවන විට මේ ඔබ වගේ ෆේස් ෂීල්ඩ් එකක් දාගෙන හිටියොත් යම් ඉල්ලීමක් කළොත් ඒ ගලවන්නට සිදු වෙනවා. ඔව් ඔහු මේ තරඟවාරයේ ආරම්භයේ නම් ක්‍රීඩා කරේ නැහැ. නමුත් ඉන්න අනතුරු ඔහුට අවස්ථාව ලැබුණු විගස ඔහු පන්දු යැවීමෙත් ඒ වගේම පන්දු රැකීමෙත් දිත් ඒ ෆේස් ෂීල්ඩ් එක නැත්නම් මුහුණු ආවරණය පැළඳුණා. නමුත් මෑත කාලෙම අවසන් තරඟයේදී ඔහු පන්දු යැවීමේදී විතරයි ඒ මුහුණු ආවරණය පැළඳුවේ. තවත් පන්දු අරගෙන මාව ලකුණු 59යි කඩලු 2යි. සමහර සචින් සමහර දේවල් තියෙනවා නීතියත් යම් යාවත් කාලීනීමක් සිදු වෙන ඔවැනි දේවල් පැමිණියාම හදිස්සියේ පැමිණි දෙයක් නේ. ඒ නිසා වෙන බොහෝ දෙනා කතා බහක් ලක් කරන දේකුත් වෙනවා. බලමු ඉදිරියේදී මොකක් හරි සිදුවන්න පුළුවන්. ඒ වගේම දැන් පන්දුවාරේ පන්දු යැවීමේ වෙනසක් සිදු කරනවා. නැවතත් නෙත්ම සමරවීර හැඳවුම් ලබනවා ආනන්දය වෙනුවෙන්. ආනන්ද විද්‍යාල අන්තයේ සිට පන්දු යැවීම සඳහා ඔහු පන්දුවාර 2යි ලකුණු 3යි තවමත් කඩුල්ලක් ලබා ගැනීමට හැකියාවක් ලැබී නැහැ සමරවීරට. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ බිග් බෑෂ් 2020 තරගාවලියේදී සමහර විනිශ්චයකරුවන් මේ ආරක්ෂිත හිස්වැසුමක් පැළඳ සිටිනවා විනිශ්චය කටයුතුවලදී. ඒ වගේම ජාත්‍යන්තර තරගවලදී අපි දකිනවා බෲස් ඔක්සන්ෆෝඩ් විනිශ්චයකරු විශේෂ ආරක්ෂිත ආවරණයක් අතට පැළඳගෙන ඉන්නවා. ඉතින් මෙවැනි දේ අපි දකිනවා. තරමක් අපූර්වයි චමත්කාරජනකයි. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවේ ඒකයි මෙතරම් රසවත් සුන්දරයි. ක්‍රිකට් ක්‍රීඩාව තාක්ෂණයෙන් ඒ වගේම යම් යම් අලුත් උපකරණ වලින් දිනෙන් දින වර්ණවත් වෙනවා මේ ක්‍රීඩකින්ගේ ආරක්ෂාව වෙනුවෙන්ම. ඉතින් එයත් ඉතාමත් වැදගත් ක්‍රීඩාවේ අනාගතය වෙනුවෙන්. ඉතිහාසය කියවෙනවා සචින් ක්‍රීඩකයන් සහ විනිශ්චයකරුවන් මේ පන්දු වැදී ජීවිතයෙන් සමුගෙන තිබෙනවා. ඒ නිසාවෙන් තරමක එහි තමන්ට බේරීම සඳහා එවැනි උපකරණ පාවිච්චි කිරීමේ වරදක් අපි දකින්නේ නැහැ. නමුත් සමහරක් විට සමහර කෙනෙකු තරගයක් ඉදිරිපත් කරන්නට පුළුවන්. මේ ක්‍රීඩා පිටියේදී මෙවැනි දේ පැළඳීම තුළින් ක්‍රිකට් ක්‍රීඩාවේ අර අපි කියනවා ඒ තියෙන චමත්කාරී ජීවගුණයේ සමහර දේවල් නැති වෙන්නට පුළුවන් කියලා. මෑත කාලෙම කමිල ෆිල් හිව්ස්ගේ අභාවය වුණ ආකාරයත් ඉතාමත් ශෝකජනක පුවතක්. පන්දුව ඔහුගේ හිසේ වැදීම නිසාවෙන් ඇති වුණු අභ්‍යන්තර ලේ ගැලීමක් නිසාවෙන් තමයි ඔහුට ඔහුගේ ජීවිතය අහිමි වුණේ. ඉතින් ඒ අවස්ථාවේදී පන්දු යවපු ක්‍රීඩකයාත් ඉතාමත් දැඩි කම්පනයකින් පසු වුණා මාස ගණනාවක් යනතුරු. ෂෝන් අබොට්. ඉතින් මෙවැනි ආකාරයේ දේවල් ක්‍රීඩාවේ තිබිය යුතුයි. ඒ නිසාවෙන් තමයි ක්‍රීඩාවේ රසවත්භාවය වෙන්නේ. නමුත් එය ඔවුන්ගේ ජීවිතය සඳහා හානියක් වීම තමයි මෙහි තිබෙන බරපතලතාවය. ඒ වගේම එංගලන්ත ප්‍රාන්ත තරගවලදී විනිශ්චයකරුවන් පන්දුව වැදීම නිසාවෙන් අපි කතා කරමු මේ පන්දුවාරය තවමත් අවසන් නැහැ. පන්දුව වැදීම නිසාවෙන් කීප දෙනෙක් තමන්ගේ ජීවිතයෙන් සමුගෙන තිබෙනවා. ඉන්දියාවේදී අපි එය දැක තිබෙනවා. පාකිස්තානයේදී එහෙම විදිහක් සිදු වී තිබෙනවා. එය සාමාන්‍යයෙන් ප්‍රාන්ත තරගවලදී නැත්නම් අන්තර් සමාජීය තරගවලදී සිදු වී තිබෙනවා. ජාත්‍යන්තර තලයේ තරගයකදී ඇත්තටම ක්‍රීඩකෙක් ලෙසින් අපි මෑත කාලේ දැක්කේ ෆිල් හිව්ස්ගේ අවසානාන්ත සිද්ධිය තමයි.
ශ්‍රී ලංකාවේදී මතක් වෙනවා ඇත්තටම අරවින්ද සිල්වා සමග එකට ක්‍රීඩා කරපු ඩී.එස්. රණනායක විද්‍යාලයේ බොහෝ ප්‍රකටයි ඒ කතන්දරේ. එදී එහි හිටපු අලස් විදුහල්පතිතුමාගේ පුතුණුවන් පන්දුව වැදීම නිසා වෙන්න ඒ කුඩා කලදී අවුරුදු 15න් 15 ක්‍රීඩා කරන විටදී පන්දුව හිසේ වැදීම නිසා වෙන්න මරණයටපත් වුණා. සෑහෙන කම්පණයකටපත් වෙලා තිබුණා අරවින්ද සිල්වා පවයි. මොකද සමකාලීන අය ඉතින් එවැනි දේත් මේ ලංකාවෙත් සිදු වුණා. විශේෂයෙන් කමිල දැන් මේ ඉස්සර නැත්තම් ඔය අර්ජුන අරවින්ද සිල්වා වැනි ක්‍රීඩකයන් ක්‍රීඩා කරන කාලය තුල මේ හිස්සාවරණය ඉස්සරහා දැල හෝ නැහැ. එය ඊටමත් අපූර්ව සිදුවීමක්. ඒ වගේම අපූර්ව තාක්ෂණික දියුණුවක් අපිට දැක ගන්න ලැබෙනවා. දැන් දැල ඉස්සරහා දැල් ආවරණය තිබෙනවා. ඒ වගේම පසුපස පෙදෙස පවා මේ ෆිල් හියුස්ගේ මාර්රෙන් පසුව ආවරණය කිරීම සඳහා ජාත්‍යන්තර වෙළඳ සන්නාම කටයුතු කළා. ඒ අතරතුර වාරේ වයිට් පන්දුව. ඒ වගේම සචින් අප දකිනවා දැන් පෙර කාලයේදී නම් මේ කාලයට වඩා වේගින් පන්දු ක්‍රීඩකයන් සිටි බව තමයි කියන්නේ. මොකද වේගයේ මනින්න හැකියාවක් නැහැ එකල. ඒ නිසා ජෙෆ් තොම්සන්, ඒ වගේම ජෝයල් ගාන, ඩෙනිස් ලීලි, මයිකල් හෝල්ඩින්, මැල්කම් මාෂල් වැනි මේ ක්‍රීඩකයන් පන්දු යවන විට ඇත්තටම ඔබ කියු පරිදි මේ හිස්සාවරණ සමහර විට සුනිල් ගවස්කා ජීවිත කාලෙම ඔහු සෑහෙන අමාරු කාලයක් ඔවුන් තමන්ගේ ජීවිතේ පරදුර තිබලා ක්‍රිකට් ගෙහුවද කියලා හිතෙනවා. ඔව් අර දැන් කාලේ ක්‍රීඩා කරනකොට ඉස්සරහින් නිකම් යම් බාධාවක් වගේ දැල් අතරින් තමයි පන්දුව පෙනෙන්නේ. නමුත් ඉස්සර කාලේ ක්‍රිකට් ක්‍රීඩාවේදී ඔවුන්ට කිසිම බාධාවකින් තොරව පන්දුව පෙනෙනවා. නමුත් එය ඔහුගේ පන්දු අර්ධ 8කින් ආව ලකුණු 62යි කඩු 2යි. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் Sukadadas Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Welcome back after brief break for some refreshments. Rishi Adishtan and Amesh Tenukon still fighting it out for Maliyadewa College after losing 2 quick wickets in the same over. Courtesy Shakti Udara. First it was Jayamin Muthukumar who was on 25, and then the skipper
throwing his wicket away. Just a 2-ball duck for him. Since then, it has been a good fight back from Tennakon and Adishtan. And we have a change in bowling from the pavilion end. The young spinner, the young all-rounder, Ayesh Shashimal, introduced for the first time in this game. Welcome back, Michael. Thank you. You think Ayesh can make the difference? Nice field right on the bat. And a loosener to start off with. And it gets the full treatment. Boundary. Not the ideal start for the youngster. Dropped very short. Easy pickings for Rishi Adishtan. He's naturally a free-flowing batsman. He's not scared to play his shots. When you see such a short delivery, first up, he'll definitely pounce on. That was like a birthday gift. Christmas early for Rishi. Ayesh will have to pull it back. That man in front there won't like fielding there if not. A bit more fuller, but still short enough for Rishi to cut. This time, just a single though. So Shakti Udara has been taken off the attack. The only bowler to pick up wickets for Ananda in this inning so far is Ayesh's numbers. 23 wickets in 9 games. An average of 23 and a best of 8 for 58 against Dharmaraja College. That was in the first game of this season. So he knows how to take big wickets. Let's hope he can do it here. Much better length from Ayesh Shashimal. Looks quite young as well. Maybe a few more years to play for Ananda. He's fresh off the under-17 season. Probably 1 or 2 more years left in him. He can bat as well. Not as young as we would normally would say a 15-year-old coming to the scene. Definitely not that young. But young enough to play a few more seasons for Ananda College. They'll definitely expect a lot from him, given the potential and the performances he has put this season. Decent over despite a couple of short deliveries to start up. Maliyadewa College 67 for 2 after 19. So 50 overs in the day gone. Ananda must be wondering, did they bat too long? Yesterday 21 wickets fell. Today just 4 wickets so far for 50 overs. Complete contrast. So wicket has got good for batting. So Netma will continue his 4th over. That's not the area that you want to bowl, and another no ball. Is it something to do with you and me? Every time we sit here, he bowls no balls. 3rd no ball of the game of this innings for Netma Samaravira. And we were there for all 3. In his previous spell, he was bowling from the pavilion end. This time, from the Ananda Mawata. He's from the other end and still overstepping. Much better, making him play. Still overcast conditions. Well, being 19 overs old, do you think the Pacers will still have some assistance
with the overcast conditions? Well, you can, as long as the ball is not too scuffed up. There was a bit of shine on it. Netma not getting any movement. Trying to just bang it in a bit. Very dark clouds, but overcast conditions. Easy for batting and bowling. Shot and cut away by Rishi Adhishtan. Won't go all the way for a boundary. I think he didn't reach enough. Don't think he was expecting it that wide. Anyway, some free runs for him. Playing the ideal role for Maliyadewa College in this situation. He hasn't received a lot of threatening deliveries as well. It has been an easy stay for him. A lot of balls on the leg side from Netma. There we see. Lucky not getting a touch on it. Probably a good. It puts in the additional layer that happens. You were saying about off spinner. You said a good off spinner. I think that's exactly what they need, a good off spinner. I've not seen a proper off spinner here from Ananda. They have the left arm spinner and a leg spinner, is it? But we've not seen a off spinner ball at all. That's very strange because normally even you have your batsman would like to come and bowl a few off spinners. Your top order batsman generally would like to, when nothing is going your way, they like to come and bowl, but not seen that happen. Played again and finds the boundary. That was very, very well timed. Just a push, but excellent timing. And the worst part is when the field has to chase it right to the boundary and can't get to it. That's a teaser. Maliyadewa 74 for 2 after 20. We were speaking about an off spinner for Ananda College. Just taking a look at their team card, the only designated right arm off spinner is their opening batsman Nushal Dharmaratna, and has never bowled in a school game. Wow, what a delivery by Ayesh. Rishi Adhishtan is completely castled and Ananda College gets their golden strike, the much awaited strike. I think, was that off the bat? Took the side edge, is it? It went straight on. Rishi was completely surprised. I don't think he expected that at all. Nevertheless, it's a big wicket for Ananda College. Rishi Adhishtan gone for 22. Maliyadewa 74 for 3. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. In comes the junior Veera Singha, Gayana Veera Singha. So one goes and one comes. Brother of the skipper Matisha Veera Singha. 82 runs in the 2 games. Best score of 77. Age 17. So can play another couple of years. So will we see another double wicket strike in this over?
We did manage to do it the last time we were on air. It's another left arm spinner. Ayesh definitely looks a very capable bowler. I'd like to know whether he bowled it on purpose or whether it just went in. It felt it took a slight edge of the inside edge of the bat as well, so not sure. Replay of it would be very interesting. That pace is much better. There's that wicket again. Wicket keeper see it from that angle. Just covering the side for us. Nevertheless, brilliant change-up delivery. I think that's the most lethal ball of any left-arm spinner. We've seen the likes of Rangana Herath, Praveen Jayavikrama using that arm ball, which comes as a surprise in between their usual orthodox deliveries. Some of them have the knack to just bring that in with the action as well. And they do it without any difference in the bowling action. They don't send it quick as well. It comes just as an orthodox spin. Correct. Same flight. And at the last minute, the ball straightens and comes towards the stumps. Fox the batsman straight away. Very dangerous delivery. Brilliant over from Ayesh Ashimal. 6 deliveries on the money. A wicket maiden. Maliyadewa 74 for 3 after 21. So we were speaking about right arm off spinners for Ananda College. As I was saying just before the wicket fell, Nushal Dharmaratne is the only designated right arm off spinner. He usually never bowls in, haven't bowled in schools cricket at all. And I'm said that Nethma Karuna Ratna is a bowler who is capable of bowling just about anything. He usually bowls a bit of medium pace. If he wants, he can bowl some off spin. So he's like a multi-talented all-round cricketer. I think if they badly need to bowl a right arm off spin, I think it should be the skipper himself taking the ball, just rolling his arm. So we have new bowler Pulindu. Pulindu Kiriyalla, good all-round cricketer. There's a very interesting story about him, Michael. He has played for another major school as well. School playing in the Division 1. Few years ago, he was not an Anandian, but part of another prestigious school. Played for Richmond College. The no ball. So what made him come to Ananda College? His father got a transfer to Colombo. They moved to Colombo from Gaul. Then he moved to Ananda College. So playing as a fast bowler, is it? I think he plays as an all-rounder. Bats. They didn't see him bowling in the first innings. Bats at number 7 or 8. Looks a pretty decent bowler. Like to see whether he'll get some movement. Definitely not as quick as the other two fast bowlers as Tehan and yes, Nethma.
Chance gone begging. Second chance for Amesh. Just can't afford to do this. First one was rather a tough one. We cannot consider it as a chance, but this time is definitely Off the hands. yes, a straightforward chance. And could have seen it well. Irut Gimshan, the under 17 skipper, comes Yeah, that was straight at him. with a good pedigree as well. Not fielding the slips, I would say. That was a straightforward chance. I'm sure he's their designated close-in fielder because he has been fielding with the pads on, so he's definitely their main close-in fielder for sure. Probably not at slips. But then you wouldn't go to slips if you're not able to field at slips. Looking at his hand, so see his fingers all taped up. Chance is a chance. One nicely flicked. Umpire having to move a bit. Oh, that's a boundary to Amesh. Not the best deliveries to end the over from Pulindu. He created a chance, but ends with an easy boundary. There's one more ball to go, said. And that is very harsh. Being dropped and then flicked for a boundary. Now is the extra delivery. The extra delivery he'll bowls for the no ball that he bowled. Much better there. Not much damage done in that extra delivery. Expensive over for Ananda College comes to an end. Maliyadewa 82 for 3 after 22. Shashimal is back. His previous over was a wicket maiden. He castled Rishi Adishtan with an arm ball. Looks in good rhythm. I think after that first over, the jitters, he has got over it, and it's easy when you get a wicket in your second over. That helps. You want to come and bowl again. Young bowler, give him a lot of confidence. Like we said earlier, Adil, his best was 8 wickets for some 58 runs. So he knows how to get big wickets. I'm sure Ananda must be looking at him to help them to get into this middle order and the late low order. That's poor. Very poor from Mahesh Shashimal. Probably the first loose ball in his spell after the very first ball that he bowled. Has been quite good since then, but he has that loose delivery once again, which he should stop bowling, or else all the pressure that he creates will be gone in a flash. Gayana Veerasinghe be feeling much more comfortable now. Sure, that man in front there might have a few words to say to his bowler. And to the batsman as well. Much better. Foolish and fastish. You need to vary your pace on this pitch. At the same time, doesn't forget to loop the ball as well.
That was flat and onto the pads. Easily played for a single. End of another over. 23 gone, 88 for 3. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Pulindu Kiriyalla will continue. Created a chance in his previous over, was put down at slips by Irud Gimshan. Then was put away for another boundary as well. Once again through the slips. This time not a chance, but more runs for Maliyadewa, and that spoils Pulindu's figures even worse. The second boundary through the slip cordon. Well, falling short, but that third slip could have put his hands to it. It's a little slow, but the good thing is Pulindu is creating chances. So 2 edges already in just 7 balls. Not very quick Pulindu Kiriyalla, but certainly creating some chances. Anything wrong you see with the slip cordon, Michael? Maybe a bit too deep. Yeah, managing to get that towards the slips. That was glided down, I would say. Slip cordon structuring or placing the slip cordon is the wicket keeper's responsibility, isn't it? Yeah, generally you judge the pace of the pitch as well, and the wicket keeper will know where to stand, so you go according to that. Some people like to be closer because the ball comes at a decent height. It's not easy when it's low. Easy pickings. Full driven away beautifully by Amesh Tennakone. Now he's making a move. He's moved to 33 of 65. That was there for the hitting. You get a feel for Pulindu. He creates chances and then goes for the boundary as well. Pretty expensive. 2 overs not even completed, 17 runs already. But 2 chances. And in both overs, it was 2 foolish deliveries that were hit for boundaries, apart from the 2 that went through the slip cordon. And both were bowled at Amesh Tennakone, who very happily accepted both. One through the leg side and the other through the covers. This time driven straight to the fielder. Amesh is not scared of playing his shots as well now. He's very quiet initially. Well, 67 deliveries he has faced, so he has got the measure of the pitch. Relatively new bowler, but it's in his zone, so he doesn't mind playing it. And that's what normal opener should do. Also, he'll be the key for Maliyadewa College. They are to save this game. Quite a bit of pressure as well on him, but seem to be coping it quite well. That's the end of over number 24. Maliyadewa 97 for 3.
ලකුණු 97යි කඩලු 3යි මලියදේව විද්‍යාලයේ පන්දු වාර 24ක් අවසානයේ අමේෂ් තෙන්නකෝන් ඔවුන්ගේ කඩලු රකින්න පිතිකරුවා දැන් යම් ස්ථාවරත්වයක් ගොඩනංවාගෙන සිටිනවා මලියදේව විද්‍යාල දෙවනි ඉනිම වෙනුවෙන් පන්දු 68යි ලකුණු 33යි අනෙක් පැත්තෙන් මතීෂ වීරසිංහගේ සහෝදරයා ගායන වීරසිංහ ලකුණු 10ක් ලබාගෙන සිටිනවා මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය ලකුණු 22යි සුබ මධ්‍යහනක් අසංක සුබ මධ්‍යහනක් සචින් අමේෂ් තමන්ගේ වගකීම හොඳින් හඳුනාගෙන තියෙන බව පේනවා. ඔහු තමයි අවස්ථානුකූලවම පන්දුවට පහර දෙන ක්‍රීඩකයා. ඒ වගේම ගායන අපි දුටුවා මේ වගේ ද්‍රව්‍ය පහරවල් කිහිපයක්ම ඔහු ලකුණු 4ක් වාර්තා කළේ අවස්ථාවේදී. එවැනි ද්‍රව්‍ය පහරවල් වලින් ඔහුත් ටිකක් අපි කියනවා ධනාත්මකව පොසිටිව්ලි ක්‍රීඩා කරන බව පේනවා. ඔය ඒ අවස්ථාවේදී පිතිකරුවාගේ ස්ථානගත කිරීම ඉතාමත් සාර්ථකයි. ඔහු ක්‍රීඩකීන් නොමැති කලාපයන් තෝරා බේරාගෙන පන්දුව සාර්ථක අන්දමින් ස්ථානගත කරනවා. ඒ අවස්ථාවේදී දැන් ගයන ලකුණු 14යි. පෙර පන්දුව ඩීප් එක්ස්ට්‍රා කව ඒ වගේම ඩීප් කව කලාපය අතරින් හතරේ සීමාව දක්වා යොමු කළා. මලියදේවය ඔවුන්ගේ දෙවැනි ඉනිම සඳහා 4 පහර 19ක් මේ දක්වා එල්ල කර තිබෙනවා මේ ලකුණු 101 ලබා ගැනීම වෙනුවෙන්. එවර හොඳ පන්දුවක් ආයෂ් ගෙන්. ආයෂ් ජෝන් දඟපන්දු යවන්නේ අත්දැකීම් අඩු ක්‍රීඩකෙක්. නමුත් පළමු පන්දු වාරයේදීම කඩුල්ලක් දවාගෙන ටිකක් විශ්වාසයෙන් පන්දු යවමින් ඉන්නේ. ආයෂ් ශශිමල් ආනන්ද විද්‍යාලය සතුව නෙත්ම සමරවීර සිටිනවා දකුණ තියෙන වේග පන්දු යවන ක්‍රීඩකයා. ඉන් අනතුරුව ශක්ති උදාර වමත් දඟපන්දු යවන්න ආයෂ් ශශිමල් වමත් දඟපන්දු යවන්න පොලිඳු කිරියල් දකුණ තින් මද වේග පන්දු යවන ක්‍රීඩකයා. ඒ වගේම තෙහාන් පෙරේරා වමත් වේග පන්දු යවන්න. ඉන් නුෂා ධර්මරත්නටත් යම් ආකාරයකින් පිට දඟපන්දු යැවීමේ දකුණ තින් පිට දඟපන්දු යැවීමේ හැකියාවක් තිබෙනවා. ඔවුන් මේ දක්වා පන්දු යවන්නන් 6 දෙනෙක් භාවිතා කර තිබෙනවා ආනන්ද විද්‍යාලය. පන්දු වාර 25ක නිමාව ලකුණු 101යි කඩලු 3යි. අසංක මේ ආයෂ් ශශිමල් කියන දිනේෂ් සන්දිමාල්ගේ සහෝදරයෙක් බාල සහෝදරයෙක් බව තමයි අපිට වාර්තා වෙන්නේ. එයත් විශේෂයි. ඔහුගේ වැඩිමහල් සහෝදරයා නැත්තම් ආයෂ්ගේ වැඩිමහල් සහෝදරයා මීට වසර කිහිපයකට පෙර ආනන්ද විද්‍යාලයේ නායකත්වය හෙබවුවා. ඔහු නමින් කමේෂ් නිර්මාල්. ඔහු මට මතකයි සුලෝහිත සංග්‍රාමයේ දෙදින සුලෝහිත සංග්‍රාමයේ සුපිරි ශතකයක් ලබාගෙන දස්කම් දැක්වුවා. කමේෂ් නිර්මාල් ලොකුගේ ඔහුගේ නම. දිනේෂ් සහ කමේෂ් කියන දෙදෙනාම දකුණත් ක්‍රීඩකයන්. නමුත් ආයෂ්ගේ විශේෂත්වය ඔහු වමත් ක්‍රීඩකයෙක්. ඔහු තුන්නිරයව් ක්‍රීඩකයෙක් විදියට තමයි මෙවර ආනන්ද විද්‍යාලය නියෝජනය කරන්නේ. මේ සිටින්නේ ඔහු ආයෂ් ශශිමල්. දිනේෂ් කමේෂ් ආයෂ් ගැන කතා කර කර ඉන්න වෙලාවේ අමේෂ් ඉතාම හොඳින් තමන්ගේ කාර්යභාරය හඳුනාගෙන හොඳ ආරක්ෂණයක් සහිතව පිතිකරණය දෙනවා. කිසිම කලබලයක් නැතිව මලියදේව කණ්ඩායමට අවශ්‍ය වෙන්නේ එයයි. පන්දු වාරයකට දල ලකුණු වේගය ලකුණු 4ක වගේ ප්‍රමාණයක තිබෙන්නේ. ඉතින් ඔවුන් ලකුණු ත්‍රැස් කරමින් තමයි කඩලු රැක ගැනීමේ උත්සාහයකදී ඉන්නේ. ඉතාම හොඳයි. උත්සාහය මේ වනතෙක් ඉතාම සාර්ථකයි.
පුලිදුට යම්කිසි ආකාරයකින් ආක්‍රමණශීලීව පන්දුවට පහර දී තිබෙනවා මලියදේව පිතිකරුවන්. පන්දු අර 2යි පන්දු 3ක් තුලදී ලකුණු 17ක් වාර්තා කොට තිබෙනවා ඔහුට එරෙහිව. සම්බන්ධතාවය ලකුණු 26යි පන්දු 33ක් තුලදී පන්දු ප්‍රමාණය තරම් වැදගත් නැහැ. කඩුළු රැක ගැනීමයි අවශ්‍යයි. වගේම ධනාත්මකව ක්‍රීඩා කිරීම සචින් අන්ත දෙක මාරු කර ගැනීමෙන් පිතිකරුවන්ගේ විශ්වාසය තහවුරු කර ගැනීම වැදගත් වෙනවා. චන්දිම අසංක මේ චන්දිමාල්ලගේ සහෝදරයන් ගැන ඔක්කොම විස්තර මට දැනගන්නට ලැබුණා. වැඩිමහල් සහෝදරයා දිනේෂ් චන්දිමාල් ලොකුම අයියා. ඉන් අනතුරුව නිරෝෂ් ලක්මාල්, ඉන් අනතුරුව ඉමේෂ් මදුමාල්, කමේෂ් නිර්මාල්, අයේෂ් ශශිමාල් සහෝදරයින් 5 දෙනෙක් සිටිනවා. මේ අයේෂ් ශශිමාල් කියන්නේ ඔවුන්ගේ බාලම සහෝදරයා. ඉතින් මොහු අයේෂ් 3 වන වසරේ ඉඳන් ආනන්ද විද්‍යාලයට වෙනුවෙන් ක්‍රීඩා කරනවා. නැත්නම් ආනන්ද විද්‍යාලයට ඔහු එන්නේ 3 වන වසරේදී. වගේම දිනේෂ් චන්දිමාල් අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයෙන් තමයි කොළඹ ආනන්දයට එන්නේ. ඒ වගේම නිරෝෂ් සහ ඉමේෂ් ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ නිරත වී තිබෙනවා. කමේෂ් නිර්මාල් චන්දිමාල් වගේම ධර්මාශෝක විද්‍යාලයෙන් තමයි ආනන්දයට එන්නේ. ඉන් අනතුරුව ඔහු ආනන්ද විද්‍යාලයේ නායකත්වයත් හොබන ක්‍රිකට් පරම්පරාවක්. ඔව් ක්‍රිකට් පවුලක්. කිසිවෙකුත් තරහ නැති ක්‍රිකට් පවුලක්. පන්දුවාරයේ අවසන් ලකුණු 101යි කඩලු 3යි මලියදේව විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 101යි කඩලු 3යි පන්දුවාර 26ක් අවසානයේ මලියදේව විද්‍යාලය. නැවතත් හයේෂ් ශශිමාල් අපි පෙර පන්දුවාරයේදී ඔහු ගැන සහ ඔහුගේ සහෝදරීන් ගැන සාකච්ඡා කරමින් සිටියා. වමත් දඟ පන්දුවන්නේ. කයයි මොහුගේ විශේෂත්වය. උසාහෙන් හොඳ ගුවනට මුසු කිරීමක් තිබෙනවා සචින් ඔහුගේ. අපි කියනවා ලූප් එකක් කියලා. පන්දුව හොඳින් ගුවනට තමයි මුදා හරින්නේ. එතකොට අර පිතිකරුට ඉදිරිපාදයේ ක්‍රීඩා කිරීමේ යම්කිසි අපහසුාවක් එනවා. පන්දුව Taman අසලම පහලට ගලාගෙන යද්දී අපි කියනවා ඩිප් වෙනවා කියලා. වගේම අසංක අයේෂ් වමත් දඟ පන්දිය වන්නේ දකුණත් පිතිකරු. ඒ විශේෂත්වය ඒ වගේම වයස අවුරුදු 17යි. ඔහු එක් කඩුල්ලක් දවා ගැනීමට සමත් වී තිබෙනවා මේ දක්වා. ඉක්මන් කඩුළු කිහිපයක් අවශ්‍යයි ආනන්ද විද්‍යාලයට මේ මොහොතේ. තවත් කඩුළු 2ක් පමණ ඉක්මනින් ලබාගත හැකි නම් මේ සැසිය අවසන් වන්නට පෙර ඔවුන්ට හැකි වෙනවා තරගයේ ඉදිරිය ලබා ගන්නට. මොකද දිනේ අවසන් භාගය වෙන විට පන්දු යවන්නන්ට ටිකක් වාසිසහගත වන්නට පුළුවන් මේ තනතිරුව. තවත් කඩලු 7ක් දවා ගැනීමට අවශ්‍යයි ආනන්ද විද්‍යාලයට මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා. දැන් පන්දුවාර 57ක් අද දිනේ පන්දුවාර 57ක් ක්‍රියාත්මක කර තිබෙනවා. දිනය තුල පන්දුවාර 95ක් ක්‍රියාත්මක කිරීමට නියමිතයි. කාලගුණයෙන් හෝ අයහපත් ආලෝක තත්ත්වෙන් බාධාවක් එල්ල නොවන්නේ නම් ඒ පන්දුවාර 95 සම්පූර්ණ කිරීමට හැකියාවක් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් තවත් ලකුණු 266ක් අවශ්‍යයි මලියදේව විද්‍යාලය පැත්තෙන් මේ තරගය ජයග්‍රහණය කිරීම සඳහා වුන්ට. නමුත් එය ප්‍රායෝගිකව හඹා යාමට අපහසු ඉලක්කයක්. ඔව් ක්‍රිකට් පවුල් ගැන කතා කරමින් හිටිය ආනන්ද විද්‍යාලය ටිකක් ප්‍රසිද්ධයි ක්‍රිකට් පවුල් වලට. වෙත්තමුණි පවුල, රණතුංග පවුල, ඒ වගේම සමරවීර පවුල.
මේ වෙනකොට අපිට ලොකුගේ පවුල කියලා කියන්න පුළුවන් නෝට චන්දිමාල් පවුලට නේද? එහිදී ඔවුන් පාසල් දෙකක් නියෝජනය කරන තිබෙනවා. දිනේෂ් චන්දිමාල්, ඒ වගේම කමේෂ් නිතුමාල් සහ ආයේෂ් ශෂිමාල්. තමත් ආසන්න අවස්ථාවක්. නමුත් පන්දු රකින්නන් දෙදෙනාටම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. උඩ පන්දුවක් ලෙස පන්දුව රැක ගැනීමට. පන්දු වාර 27ක් අවසන් ලකුණු 103යි කඩලු 3යි. අමේෂ් තෙන්නකෝන් තාමත් හොඳ ඉනිමක් ගොඩනංවමින් සිටින්නේ මලියදේව වෙනුවෙන්. ඔහු තමයි දැනට මලියදේව මේ ඉනිම දෙක පුරාවටම වැඩිම ලකුණු ලාභියා බවට පත් සිටින්නේ. පන්දු 75යි ලකුණු 34. ගායන වීරසිංහ ලකුණු 15යි. අය ශක්ති උදාර කැඳවා තිබෙනවා මේ පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා. දැන් මේ ආනන්ද විද්‍යාලය වෙනුවෙන් මේ කඩලු 3ම දවාගෙන තිබෙන්නේ ඔවුන්ගේ දඟපන්දු යවන්නන්. ආයේෂ් ශක්ති ශක්ති උදාර පන්දුවාර 7යි. එක් නිලකුණු පන්දුවාරය ලකුණු 32කට කඩලු 2යි. තාමත් හොඳින් ඔහු පන්දුව ගුණට මුසු කරනවා මේ අවස්ථාවේදී අමේෂ්ට එරෙහිව. මම කියන්නට සූදානම් වුණා පමණයි. පෙර පන්දුවාර කිහිපෙදී ශක්තියට Tamanගේ පතිතය හරිහැටි හඳුනා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ කියලා. නමුත් මෙහි ආරම්භය, මේ සැසිය ආරම්භය ඉතාම හොඳයි. හොඳ ස්ථානයක පන්දුව පත්ල කළා. මෙය දිගින් දිගටම කරගෙන යා යුතුයි. මොකද ලකුණු වල ප්‍රශ්නයක් නැහැ. කඩලු තමයි අවශ්‍ය වෙන්නේ. එක් වරදක් පමණයි අවශ්‍ය වෙන්නේ පිටිකරුගෙන්. විශේෂයෙන් මාමය පෙරත් පවසා සිටියා ආනන්ද විද්‍යාලය ඔවුන්ගේ මේ මලියදේව විද්‍යාලයට එරෙහිව පළමු පන්දුවාර 6-7 තරමක් අව탁සේරු කරමින් පන්දු යවුණු බවක් තමයි මට පේන්න තිබෙන්නේ. ෆුල් ටොස් පන්දු කිහිපයක් මෙල්ල වුණා. ඒ නිසා වෙන්නේ ආරම්භක පිටිකරුවන් දෙදෙනා ජයමින් සහ අමේෂ්. ඉතින් දැන් ඔවුන් ලකුණු 103ක් ගොඩනංවාගෙන තිබෙනවා. තුන්වන කඩුල්ල වෙනුවෙන් ලකුණු 46ක සම්බන්ධතාවයක් ඔඩ නැංගුණා. දැන් අපිට පේනවා අමේෂ් පසුපාදයට ගොස් තමයි ක්‍රීඩා කරන්නේ. මොකද මේ තන තීරුවේ ඔබට වේලාව තිබෙනවා පන්දුව පසුපාදයට ගොස් රබා ගන්න. ශක්තිගේ සැලසුම වන්නට ඕනේ කෙසේ හෝ පිටිකරුවව ඉදිරිපාදයෙන් ක්‍රීඩා කරවන්න. ඒ සඳහා තමයි මේ පිටිය සකස් කර තිබෙන්නේ. ස්ලිප් ක්‍රීඩකයෙක්, ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. මේ අමේෂ් තමයි ආනන්ද විද්‍යාලයට එරෙහිව යම් තර්ජනාත්මක පිටිකාරයක නිරත වෙමින් ඔහුගේ කඩුල්ල රැකගන්න එවර සාර්ථකයි. ඉදිරිපාදේ අපි කතා කරමින් සිටිය ආසංක ඉදිරිපාදයට ක්‍රීඩා කරවීමේ අවශ්‍යතාවය එය අපගේ කතාව ඔහුට ඇසුණාද? අපගේ කතා බහ කරමින් සිටියේ ඉදිරිපාදේ ක්‍රීඩා කරවන්න. සංක අපිට ඒ පන්දු වාරය දැන් මේ දක්වා පන්දු 5ක් ක්‍රියාත්මක කර තිබෙනවා. අපි බලමු අපේ නිෂ්පාදක කණ්ඩායම ලබා දෙයි ඒ පන්දු වාරයේම ක්‍රියාත්මක වුණු ආකාරය. ඔහු ඉතාමත් සැලසුම් සහගතව පිටිකරුවාව මුලා කර ඒ වරදට හසු කරගත්තා කිව්වොත් මා නිවැරදි. දැන් නවක පිටිකරුවා පසුදු ජයවංශ ඔහුට පළවෙනිමේදී ලොකු ඉනිමකට යන්නට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් අමේෂ් තෙන්නකෝන් වමත් පිටිකරුවා පිටිය නිවතට යද්දී තවත් වමත් පිටිකරුවෙක් පිටියට අවතීර්ණ වී තිබෙන්නේ. ඒ පන්දුවාරය නැරඹිය යුතු පන්දුවාරයක් සචින්. මොකද මේ පිටිකරුගෙත් යම්කිසි අභියෝගයක් තිබුණා. ඔහුත් උත්සාහ කළා පන්දු යවන්නව Tamanගේ ග්‍රහණයට අසු කරගන්න. නමුත් අවසානයේ ජයග්‍රාහකයා වුණේ පන්දු යවන්න ශක්තිය. ඉතින් ඒ පන්දු කීපය අපි නරඹන්න පුළුවන් වේද කියලා අපි බලමු. පන්දුවාරය අවසන් කඩුල්ලක් සහිත පන්දුවාරයක් අවසන් වෙන්නේ ලකුණු 103යි මලියදේව විද්‍යාලය කඩුළු 4ක් දැවි. ලකුණු 103යි කඩලු 4යි. පෙර පන්දුවාරයේදී එක් කඩුල්ලක් දවා ගැනීමට හැකියාව ලැබුණා. ඒ අනුව අමේෂ්ගේ කඩුල්ල මලියදේව විද්‍යාලයට අහිමිව ගියා. දැන් තාමත් හොඳ අභියෝගයක් එල්ල කරමින් සිටිනවා ආනන්ද විද්‍යාලයේ පන්දු යවන්නන්. මේ අප දකින්නේ
පෙර කඩුල්ල පන්දු රකින්නට කිසිම කරබලයක් තිබුණේ නැහැ. අතටම ලැබුණු උඩ පන්දුවක්. ඒ වගේම අනෙක් අන්තය ගැන කතා කළ යුතුයි සචින්. ආයේෂ් මේ මොහොතේදී ඔහුත් හඳුනාගෙන තියෙනවා වැඩිපුර දේවල් කරන්න දෙයක් නැහැ. අවශ්‍ය ස්ථානයේ පන්දුව පතිත කර පන්දුවාරය පීඩනය ගොඩනගන පන්දුවාරයක් කිරීම තමයි ඔහුටත් අවශ්‍ය වෙන්නේ. ශක්ති ඒ අවශ්‍ය කඩලු දවා ගැනීම සිදු කරන ඔහු දැන් කඩලු 3ක් දවාගෙන සිටිනවා. ශක්ති දැන් ආයේෂ් කඩුල්ලක් ලබාගෙන තිබෙනවා. මලියදේව දෙවන ඉනිමේ කඩලු 4ක් මේ දක්වා දැවුණු කඩලු 4ම ආනන්දේ දඟපන්දුවන්නන් විසින් තමයි දවා ගත්තේ. මෙහි පළමුවෙනිම මීට හාත්පසින්ම අනෙක් පසින් කාරණය තමයි සිදුනේ. මොකද වේගපන්දුවන්නන් තමයි වැඩි අභියෝගයක් එල්ල කළේ. ඉතාමත් ආසන්න අවස්ථාවක්. නමුත් රැක ගැනීමට යම් උත්සාහයක් දැරුවා ක්‍රීඩකින් දෙදෙනාම නෙත්ම කරුණාරත්න සහ ලක්ෂිත කුලරත්න. රැකගත්තා නම් සැබවින්ම විශිෂ්ට ගානේ උඩ බලන්න පිටේ පිටත ධාරයේ වදින්නේ පන්දුව. සෑහෙන උත්සාහයක් ගත්තා. නමුත් අනෙක් ක්‍රීඩකයටත් යම් කිසි අවස්ථාවක් තිබුණා. හොඳ උත්සාහයක්. අපේ නිෂ්පාදක කණ්ඩායමත් එහිදී ඉතාමත් හොඳින් මේ පුනරූපණ අපිට ලබා දෙනවා. එය ඉතාමත් හොඳ පීඩනය ටිකෙන් ටික වැඩි වෙමින් තිබෙන්නේ මලියදේව පැත්තෙන්. ඒ වගේම අපි ක්‍රීඩාංගණය තුල ඉන්න නිසා සචින් උද්‍යෝගය නරඹන්නන්ගේ උද්‍යෝගයත් ටිකක් වැඩි වෙලා තිබෙනවා. අපිට සද්ද බදරියක් වැඩියෙන් නැහෙනවා. ඒ වගේම ආයේෂ් විශ්වාසින් පන්දු යන බව පේනවා. දැන් මලියදේව විද්‍යාලයට පීඩනය ක්‍රමයෙන් එල්ලවන බවක් තමයි පේනෙන්න තිබෙන. විශේෂයෙන් අමේෂ්ගේ කඩුල්ල දැවී යාම මේ සඳහා විශාල බලපෑමක් එල්ල කළා. පන්දුවාරයක නිමාව ලකුණු 103යි කඩලු 4යි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ශක්ති උදාර නැවතත් කැඳවා තිබෙනවා. නැවතත් ගුණට මුසු කරන පන්දුව දැන් පසිඳු ජයවංශයට පැහැදිලි අභියෝගයක් තිබෙනවා. මොකද ඔහු තනතිරුව සඳහා තවමත් අලුත්. ශක්තිගේ පන්දුව තවමත් ඔහු හරියට අවබෝධ කරගෙන නැහැ. මොකද පළමුවෙනිමේදීත් ඔහුට ශක්තිගේ පන්දුවක් සඳහා ශක්තිගේ පන්දුව සඳහා මුහුණ දීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඉතාමත් ආසන්න අවස්ථාවක් අසංක පිතිකරුවා වාසනාවන්ත වුණා ඒ අවස්ථාවේදී. පිත්තේ වදින්නේ නැහැ. ඉතින් ඉල්ලීමක් නොකලා කියන්නටත් බෑ. ඉල්ලීමකුත් කරනවා. නමුත් විනිසුරු පවසන්නේ දැවියාමක් නොවන බවයි. ජාත්‍යන්තර තරගයක් නොවන නිසා සචින් නැවත විචාරය කරන්න අවස්ථාවක් නැහැ. රිවිව් අවස්ථාවක් නැහැ. නැත්තම් එසේ නොවන්නට ඉස්සක වශයෙන්ම පන්දු යවන්නන්ට ඒ අවස්ථාවේදී පන්දු යවන්න අසාර්ථකයි. අපි පවසා සිටියා පසුදු මේ තනතිරුව සඳහා අලුත් තවමත් ශක්තිගේ දඟ කැවීම ඒ වගේම පන්දුව ගුණට මුසු කිරීම හඳුනාගෙන නැහැ. එය එසේම සිදු වුණ අසංක පන්දු 4යි නිලකුණුව දැවී යනවා. ඔව් අර අපි ඉංග්‍රීසියෙන් කියොත් ක්ලාසික් ස්පිනර්ස් විකට් ඩ්‍රයිව් කිරීමට කැඳවනවා. පන්දුව හොඳින් ගුණට මුසු කරලා ඉදිරි පාදයට කැඳවලා පිත්තත් පාදයට අතරින් පන්දුව යවලා කඩුල්ලට යවනවා. ඉතින් ඊටාම අලංකාරයි. මෙය තමයි අපි ක්‍රිකට් ක්‍රීඩාවේදී නැරඹීමට කැමති දෙය. පසින්දු ජයවංශ දෙවියන්නේ කිසිදු ලකුණක් නොලබාම ශක්තිගේ පන්දු යවීම විශිෂ්ටයි අවස්ථාවේදී. ලකුණු 103යි. මලියදේව කණ්ඩායමේ 5 වෙනි කඩුල්ලයි දෙවියන්නේ මේ මොහොතේදී. දැන් අසංක මලියදේවයට සෑහෙන අභියෝගයක් එල්ල කරමින් සිටිනවා මේ ශක්ති. ඒ වගේම අනෙක් අන්තේ ආයේෂ් ශශිමල් මේ සුසංයෝගය දැන් කඩලු 5ක් දවාගෙන තිබෙනවා. ශක්ති කඩලු 4යි ආයේෂ් කඩුල්ලයි. ඉතින්
සැබවින්ම ඉතාමත් හොඳ තරගයක් මේ ක්‍රියාත්මක වන්නේ කොළඹ ආනන්ද ක්‍රිකට් ක්‍රීඩාංගණයේ. තවත් වමත් පිතිකරුවෙක් පිටියට අවතීර්ණ වන්නේ චමත් හෙට්ටිආරච්චි. ඔව් වමත් පිතිකරුවෙකුට පසුව තවත් වමත් පිතිකරුවෙක් ඒ වගේම ශක්ති ඉතාම කැමැති වේවි ඔහුට පන්දු යවන්න. මොකද පෙර පන්දුවේදී දැවී ගියපු වමත් පිතිකරුවා සම්පූර්ණයෙන්ම පරාජය වුණා ඒ පන්දුව හමුවේ. ඉතින් ශක්තිගේ පස්වැනි කඩුල්ල අභියසයි ශක්ති ඉන්නේ. මෙයත් ඔහුට ලැබෙන අවස්ථාවක්. අසංක මම ඇත්තටම හිතුවේ දකුණත් පිතිකරුවෙක් මේ අවස්ථාවේදී කැඳවයි කියලා. මොකද ශක්ති තමත් හොඳින් පන්දුව යවමින් සිටිනවා මේ අවස්ථාවේදී පිතිකරුවා වෙතට. නමුත් වමත් පිතිකරුවෙක් තමයි නැවත වතාවක් කැඳවුම් ලබන්නේ. බලන්න ගෝලට මුසු කරන පන්දුව පිතිකරුවා පහරක් සඳහා කැඳවුම් ලබනවා. නමුත් දඟ කැවීම ඊට වඩා මෝහත් තියුණුයි. ඒ කඩුල්ල මාලියදේවයට හිමිව ගියා. ඔව් විශේෂයෙන්ම පන්දුවේ ගෝලට මුසු වීම ෆ්ලයිට් එක නිසා අර පිතිකරු ෆ්ලයිට් එකේදී පරාද වෙනවා කියලා අපි කියනවා. ඉතින් හරි හැටි පන්දුව පතිත වෙන ස්ථානය හඳුනා ගැනීමට ලැබුණේ නැහැ. එය තමයි දැවී යාමට හේතු වුනේ. ඒ වගේම දකුණත් පිතිකරුවෙක් આવොත් මීටත් වැඩිය කරදර වෙයි කියලා සචින් මට හිතෙන්නේ. මොකද වමත් දඟපන්දු යවන්නේ කොහොගෙන් පිටතට පන්දුව දංකාවන නිසා. ඒ පන්දුව අරත් අවසන්. ලකුණු 103යි කඩලු 5යි මලියදේව විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මලියදේව දෙවන ඉනිමේ අමේෂ්ගේ කඩුල්ල දෙවියාම ඒ වගේම ජයමින්ගේ කඩුල්ල දෙවියාම විශාල පාඩුවක් බවට පත්ව තිබෙන බවක් තමයි දැන් අපට පෙනෙන්නට තිබෙන්නේ. ඔවුන්ගේ සම්බන්ධතාවයන් ගොඩනැංවීමේදී ලකුණු 28ක සම්බන්ධතාවයක් ගොඩනැංවුවා ජයමින් සහ අමේෂ්. ඉන් අනතුරුව නායක මතීෂගේ දෙවියාමත් සමග දෙවන කඩුල්ලේ සම්බන්ධතාවය ලකුණු 0කට සීමා වුණා. නැත්නම් ලකුණු නොලබාම අවසන් වුණා. ඉන් අනතුරුව ලකුණු 46ක හොඳ සම්බන්ධතාවයක් ගොඩනැංවුවා තුන්වන කඩුල්ල වෙනුවෙන් ඍෂි අධිෂ්ඨාන සහ අමේෂ් තෙන්නකෝන්. ඉන් පසුව නැවතත් ලකුණු 28ක සම්බන්ධතාවයක් අමේෂ් සහ ගයන වීරසිංහ ගොඩනැංවුවා. දැන් ලකුණු 104යි කඩලු 5යි. ඔවුන්ගේ සම්බන්ධතාවයන් දෙකක් ලකුණු නොලබාම අවසන් වුණා. එය දැන් පීඩනයක් බවට පත් වී තිබෙනවා. ආයුෂ් සහ ශක්ති ඒ පීඩනයේ සැබෑ නිමුම් කරුවන් බවට පත් වී තිබෙනවා. ඔව් තරගයේ උද්‍යෝගය කෙමෙන් වැඩි වෙමින් තිබෙන්නේ. පිතිකරු අසල පන්දු රකින්නන් ප්‍රමාණය වැඩි වෙමින් තිබෙනවා. ඒ වගේම ඔවුන්ගේ කතා බහ ටිකක් වැඩි වෙලා තිබෙනවා. ඒ උද්‍යෝගය ඉතාමත් අලංකාරයි නරඹන්න ප්‍රේක්ෂකෙක් හැටියට. ඒ තරම් හොඳ පන්දුවක් නෙමෙයි සචින්. නමුත් ඔවුන්ට ලකුණු තිබෙනවා. කෙසේ නමුත් ලකුණු 4ක් චමත්‍ර. මේ අවස්ථාවේදී මලියදේවී සිටින පීඩනයෙන් යම් ආකාරයකින් මිදීමට හැකියාවක් ලැබෙනවා. මේ 4 පහරත් සමග මේ 4 පහර මලියදේව දෙවෙනින් මේ 20 වන 4 පහර තරම් හොඳ පන්දු පතිතයක් නෙමෙයි. පිතිකරුවා ස්ථානෝචිත ප්‍රඥාව භාවිතා කරමින් පන්දුව නිශ්‍යාකරව 4 සීමාව දක්වා යොමු කරනවා. මෙවැනි ආකාරයේ පන්දු හැකිතා කවම කරගනිමින් ආයුෂ් පන්දු යැවීම සිදු කළ යුතුයි. නැත්නම් අනෙක් අන්තයෙන් ශක්ති ගොඩනංවන පීඩනය පිතිකරුවන්ට පාලනය කර ගැනීමට පහසු වෙනවා. ඔබ සබඳතා 4ක් ගැන කතා කළා සචින්. ඒ 4ෙම තිබුණු එක නමක් තමයි අමේෂ්. ඔහු තමයි මේ ඉනිම එකට අල්ලාගෙන හිටපු පිතිකරුවා. ඉතින් ඔහුගේ දැවියාමත් සමග දැන් අර අපි කියපු නරක හීන ටික මේ තනතිරුව මත පෙනෙමින් තිබෙනවා. පන්දුව පහලින් ගමන් කරන්නේ. ඒ වගේම දඟ කැවීමකුත් තිබෙනවා. ඔව්. තාමත් බලන්න මේ පන්දුවේ ඇදී ගිය ආකාරය ඉතාමත් පහතින් ඇදී ගියේ පන්දුව. නැවතත් දුර්වල පන්දු පතිතයක්. නමුත් ලකුණකට පමණ අවස්ථාව ලැබෙන්නේ. පන්දු වාර 31ක් අවසන් ලකුණු 109යි කඩලු 5යි. අසංක දෙවන දිනේ නැත්නම් දෙවන සහ අවසන් දිනේ තේ පානය සඳහා මේ ආනන්ද මලියදේව තරගය తాවකාලිකව
නවතාලනවා. ඉතින් මලියදේව විද්‍යාලයේ ලකුණු 109 කඩලු 5යි. ආනන්ද විද්‍යාලයට තවත් එක් තරඟ කාල සමයක් ඉදිරියට තිබෙනවා මේ අවසන් කඩලු 5 දවා ගැනීම වෙනුවෙන්. අපිට හොඳ සටනක් දැක බලා ගැනීමට අවස්ථාව ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. සවස් කාල සමය තුල මලියදේව හඹා යන්නේ ලකුණු 370 ඉලක්කයක්. ලෙහිසි පහසු ඉලක්කයක් නෙමෙයි සිව්වන ඉනිමේ මේ ඉලක්කය. ඒ වගේම මීළඟ සැසිය ආනන්දයට පහසු වීමත් මලියදේවයට අපහසු වීමත් වලකාලිය නොහැකි බවයි කිව හැක්කේ. මොකද තනතිරුවෙන් අපිට ටිකෙන් ටික වෙනස් වීමක් පේනවා. මන්දගාමි වෙනවා. ඒ වගේම පහතින් නැදී යනවා. දඟ කැවීමක් පේනවා. ඒ වගේම ආනන්දේ ක්‍රීඩකයන්ගේ උද්‍යෝගය ඉතාම ඉහළින් තිබෙන්නේ. ඔව් මේ මලියදේව විද්‍යාල දෙවන ඉනිමේ ලකුණු සටහන ජයමින් මුතුකුමාර සහ අමේෂ් තෙන්නකෝන් අද දිනේදී ආරම්භය ලබා ගත්තා. ජයමින් ලකුණු 25ක් ලබා ගත්තා. අමේෂ් තෙන්නකෝන් මේ ඉනිම ඇද බැඳ තබාගත් පිතිකරුවා බවට පත් වුණා. සම්බන්ධතාවයන් කිහිපයක්ම ගොඩනංවමින් නමුත් ඔහුගේ කඩුල්ල ලකුණු 34කට දවා ගැනීමට ශක්ති උදාර සමත් වුණා. බලන්න ශක්ති උදාර පළමු කඩලු තුනම ඔහුගේ නමට ඉදිරියෙන් සටහන් කරගත්තා. මතිෂ වීරසිංහගේ කඩුල්ලත් සමග රිෂි අධිෂ්ඨාන ලකුණු 22කට දවා ගත්තා. අයේ ශශීමාල් ඉන් අනතුරුව පසදු දැවී ගියා ලකුණු නොලබාම ශක්තිගේ පන්දුවක් හමුවේ ගයන සහ චමත් දැන් කඩුල්ලේ රැඳී සිටින ලකුණු 109 කඩලු 5යි අතිරේක ලකුණු 7ක් සමග. ආනන්දේ පන්දු යැවීම ශක්ති උදාර සාර්ථකම පන්දු යවන්න ඔහු පළවෙනි මේදිත් කඩලු 3ක් දවා ගත්තා. මේ ඉනිමේ කඩලු 4යි පන්දුවාර 9යි නිලකුණු පන්දු 3යි ලකුණු 32ක් ලබාගෙන තිබෙනවා ඔහුට එරෙහිව. ඒ හැරෙන්නට ආයේ ශශිමාල් පමණයි කඩුල්ලක් දවාගෙන ඔහුට සහාය වී තිබෙන්නේ. පන්දුවාර 31ක් අවසානයේ. මේ තරගයේ දෙවන කාල සමය තුල විශේෂ අවස්ථාවන් මලියදේව විද්‍යාලය ලකුණු 370ක ඉලක්කයක් හඹා යාමේ අරමුණ ඇතතිව තමයි ඔවුන්ගේ දෙවන ඉනිම ආරම්භ කළේ. නමුත් අමේෂ් තෙන්නකෝන් සහ ජයමින් මුතුකුමාර යම් ආරම්භක සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. ආනන්දේ පන්දු යැවීම හමුවේ ලකුණු 28ක සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. ඉන් අනතුරුව ඔවුන්ගේ කඩලු බිඳ වැටීම ආරම්භ වුණා. ජයමින් මුතුකුමාර ඒ වගේම මතීෂ වීරසිංහ ලකුණු 28 දී දැවි ගියා. ඉන් අනතුරුව රිෂි අධිෂ්ඨාන සහ අමේෂ් තෙන්නකෝන් හොඳ සම්බන්ධතාවයක් ගොඩනංවනවා තුන්වන කඩුල්ල වෙනුවෙන්. පන්දු 69යි ලකුණු 46යි. එය මලියදේවයට විශාල සහායක් වුණා මේ දැන් සිටින මට්ටමට ළඟා වන්නට. මේ අය ශශිමාල් නරතුර ඔවුන්ට මේ ඉනිමේ අවස්ථාවන් කිහිපයක්ම තිබුණා මලියදේව පිතිකරුවන් දවා ගන්නට. නමුත් එම අවස්ථාවන් ඔවුන්ගේ අතින් ගිලිහි ගියා. එසේ නොවන්නට මලියදේව ලකුණු සටහන මීට වඩා බරපතල මට්ටමකට ඇද වැටෙන්නට අවස්ථාව තිබුණා. ඒ වගේම ඔවුන් යම් අවස්ථාවන් වලදී ඔවුන් වාසනාවන්ත වුණා. ආයේෂ් සහ ශක්තිට එරෙහිව මේ ඩ්‍රයිව් කිරීම මේ අවසන් කඩුල්ලට පෙර කඩුල්ලේ දැවියාම මේ තිබෙන්නේ අවසන් කඩුල්ලේ දැවියාම ශක්ති උදාරයේ අවස්ථාවේදී ක්‍රියාත්මක වුණ. ඉන් අනතුරුව ආයේෂ් ශශිමාල්ට එරෙහිව 4 පහරක් එල්ල කිරීමට සමත් වුණා මලියදේව පිතිකරුවන්. මලියදේව හිනිම ලකුණු 109 කඩලු 5යි. මේ තරගයේ තරග සාරාංශය ආනන්ද විද්‍යාලය පළවෙනිම ලකුණු 175යි. හංස ජයසිංහ ලකුණු 55යි. ඔහු මේ ඉනිම දෙක පුරාවටම අර්ධ ශතක ලබා ගත්තා. මලියදේව පිළිතුරු පළවෙනිම ලකුණු 78යි. චාරුක ලකුණු 22යි. ටෙහාන් කඩලු 5යි. ආනන්ද විද්‍යාල පිළිතුරු දෙවන ඉනිම ලකුණු 272යි. කඩලු 2යි ඉනිම අත්හිට වූවා. එහිදී නෙත්ම කරුණාරත්න නායකයා සුපිරි අගනා ශතකයක් ලබා ගත්තා. නොදෙවි රිෂි අධිෂ්ඨාන එක් කඩුල්ලක් දවා ගත්තා. මලියදේව පිළිතුරින්ම දැන් දියත් කරමින් සිටින්නේ ලකුණු 109යි කඩලු 5යි. ශක්ති උදාර දැන් දෙවනි මේ කඩලු 4ක් සහ පළවෙනි මේ කඩලු 3ක් දවාගෙන කඩලු 7ක් දවාගෙන දස්කම් දක්වා තිබෙනවා. අමේෂ් තෙන්නකෝන් ලකුණු 34කට දැවි ගියා. මලියදේවය තවත් ලකුණු 260ක පසුපසින් සිටින්නේ ඔවුන්ගේ ජයග්‍රහණය තහවුරු කර ගැනීම වෙනුවෙන්. ඒ වගේම ආනන්ද විද්‍යාලයට තවත් කඩලු 5ක් පමණ අවශ්‍ය වන්නේ මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා. බලන්න මේ තරග කාල සමයන් වැඩි ප්‍රමාණයක් ජයග්‍රහණය කිරීමට සමත් වී තිබෙන්නේ ආනන්ද විද්‍යාලය. ඉතින් ඔවුන් තව දුරටත් මේ තරගයේ ආධිපත්‍ය තමන්ගේ දෙසට නතු කර ගැනීමට සමත් වී තිබෙනවා. පළමු
දිනේ පළමු තරඟ කාල සමය කණ්ඩෑම් දෙකම කරට කර සටනක නිරතුන් අයිතින් දිනය අවසන්වීමට සහ මේ තරග අවසන්වීමට තවත් එක් තරඟ කාල සමයක් ක්‍රීඩා කිරීමට නිමිතයි. ඒ තරඟ කාල සමය ආරම්භ කර සැනින් නැවතත් ඔබ හමුවීමේ බලාපොරොත්තු ඇතිව අපි දැනට තාවකාලිකව ඔබෙන් සමුගන්නවා. එතෙක් රැඳී සිටින papare.com අප සමගම. මම මේ අවුරුද්ද වැඩිම ලකුණු ගැහුවේ. එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඕනයක් කිව්වට කමක් නැද්ද එහෙම. ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරන්න. මම හිතන්නේ ඒක තමයි world record එකක් තියෙන්නේ මේ 7th wicket partnership එකේ. මම මේ අවුරුද්ද වැඩිම ලකුණු ගැහුවේ ෆෝර්ත් හයිස් ලකුණු 788ක් ගැහුවා මැච් 10ට. මේ අවුරුද්දේ CA 3යි 54යි ඇවරේජ් 56යි. මේ අවුරුද්දේ හුඟක්ම මේ බැලුවේ ලකුණු අතර ඉන්න. මේ අවුරුද්දේ CCC කණ්ඩායම චැම්පියන් වුණා. ඉස්සරහටත් බලනවා කොහොමද ලොකුවට දෙයක් කරන්න. මම ඉස්කෝලේ ගියේ DS නායක විද්‍යාලයට. මම ක්‍රිකට් පටන් ගත්තේ වයස අවුරුදු 5ේදී. ඒකයි ක්‍රිකට් ඉස්කෝලෙන් උදව් කරා මට ක්‍රිකට් ඉස්සරහට එන්න. ඒ වගේම එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඊට පස්සේ තමයි මම ක්ලබ් ලෙවල් එකට ආවේ under 23 මූවර්ස් සෙල්ලම් කරා. ඊට පස්සේ ඒක සෙල්ලම් කරලා ඉවරලා තමයි මේ CCC කණ්ඩායමට ජොයින් වුණේ. ඇත්තටම මම 19 පාල කණ්ඩායමේ කැප්ටන් කරා. ඉස්කෝලෙන් ලොකු සපෝට් එකක් දුන්නා මට ඉස්සරහට එන්න. ඒ වගේම ඉස්කෝලේ සීසන් එකේ මම මැච් 10ක් තිබ්බා 10ක් නෙවෙයි 12ක් විතර තිබ්බා. ඒකේ ලකුණු 960ක් ගැහුවා අන්තිම සීසන් එකේ. ඇවරේජ් 45ක් එක්ක. ඉස්කෝලේ ගහද්දී under 19 එන්න මං කින්සුට් එක්ක ලකුණු 130 ගාණක් ගැහුවා ෆස්ට් ඉනින්. ඊට පස්සේ සෙකන්ඩ් ඉනින් ලකුණු 70 නොට් අවුට් ගැහුවා. එතනින් පස්සේ තමයි මාව සිලෙක්ට් වුණා under 19 එකට. under 19 එකේ 2011 මම ඉංග්ලන්ඩ් ටීම් එකට ගැහුවා ලකුණු 96ක් බෝල් 80 ගානකට. ඊට පස්සේ ඉන්දියා ටුවර් කරා 2012 දී ෆුල් ලෙවල් එක අවසන් කරලා ක්ලබ් ලෙවල් එකට ගියාම මුලින්ම මම ගැහුවේ අසන්ත ෆර්නැන්ඩෝ කැප්ටන් කරපු එකක. ඒ 2013 එතනදී මම 2013 ඉඳලා දිගටම CCC කණ්ඩායම අද වෙනතුරු ප්ලේ කරන්නේ. 2014 මම 200ක් ගැහුවා බදුරලිය කණ්ඩායමට 234යි නොට් අවුට්. ඒක තමයි මගේ හොඳම පර්ෆෝම් එක. ඒකයි දැන්ට අවුරුදු 9ක් ෆස්ට් ක්ලාස් ගහනවා. CA ගහලා තියෙනවා මම 12ක් 50 21ක් එක්ක ඇවරේජ් 38යි. සුපර් හිට් එකට ආවට පස්සේ ඇත්තටම ලොකු අත්දැකීමක් තියෙනවා. නැෂනල් ප්ලේස්ලා ඔක්කොම වගේ ගැහුවා ටීම් එකේ. NCC මැච් එක අපිට දිනන්න ඕන වෙලා තිබ්බා අපි චැම්පියන් වෙන්න. ඒකේ මමයි කුසල් මෙන්නිසේ ලකුණු 173ක පාර්ට්නර්ෂිප් එකක් දැම්මා. අපිට තිබ්බා 460 ගාණක් එලවන්න. අපි 480 ගා විකට් 6ට. ඇත්තටම ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා මේ නැෂනල් ප්ලේයර්ස්ලාත් එක්ක ගහද්දි. ඒගොල්ලෝ මොන විදිහටද හැසිරෙන්නේ, අපි මොනවද කරන්න ඕනේ දේවල් ඒවා හුඟක් මේ වුණා ඉස්සරහට යන්න. 2016 දී චිලව මේරියන්ස් කණ්ඩායමට එරෙහිව සෙල්ලම් කරේ කෝල්ස් ග්‍රවුන්ඩ් එකේදී 7th wicket partnership එක මටයි රොෂාන් අනුරුද්ධටයි ලකුණු 107ක ලකුණු 240 ගානක ලකුණු ප්‍රමාණයක් හඹා ගියා. මම හිතන්නේ ඒක තමයි world record එකක් තියෙන්නේ මේ 7th wicket partnership. කොහොම හරි දැන් මේ සීසන් එකේම ලකුණු 800 හිට් වෙන්න ගැහුවා. මගේ ඊළඟ එම් එකේ තියෙන කොහොම හරි ලකුණු 1000ක් ගන්න ඊළඟ සීසන් එකේ. ඒ වගේම කොහොම හරි බලාපොරොත්තු වෙන ලංකාවට සෙල්ලම් කරන්න. ඉස්සරහට ඉතින් තව හොඳ ෆස්ට් ක්ලාස් සීසන් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අරවින්ද සිල්ලා ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එකේ වැඩිම ලකුණු ෆුට්බෝල්
ඒක හිතා ගන්න බෑ. රොනාල්ඩෝ විශේෂයෙන් නැහැ. හේමල් චිකන් තමයි. ලන්ජස් නැෂනල් ටීම් එකේ ශ්‍රී ලංකාව. කෙත්තරා පීරියඩ් එකක් කට් කරලා අහුවෙලා දන ගහගෙන හිටිය පැය දෙකක් විතර. ගණන් රාජපක්ෂ කියලා සර් කෙනෙක්. අමතක නොවන තරගේ මේ අවුරුද්දේ NCC කණ්ඩායම ක්‍රීඩා කළ ශතකේ. දුස්මන් චන්ද්‍ර, කුසල් මෙන්ස්, පූසා, ටෙස්ට්, වනිදු අසරක්, මිනෝහත් බානු, මලිදු මතුරන්. ඉතින් ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරනවා. අම්පයර් කෙනෙක් එක්ක නොට් අවුට් එකක් අවුට් දීලා. මෙච්චර කාලෙ මට උදව් කරාට මගේ විශේෂයෙන් මගේ පවුලේ කට්ටියයි ඉස්කෝලෙන් ඇත්තටම මට හුඟක් උදව් කරා ඩී.එස්. නායක විද්‍යාලයේ. ඒ වගේම ක්ලබ් කෝචස්ලා තරංග ධම්මික කැලුම් ගංගොඩවිල ඒ වගේම බෝඩ් එකේ ඉන්න කෝචස්ලා සුමිත් වර්ණකුල සූරිය තව නම් වශයෙන් කියපු නැති හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ තත්ත්වයට එන්න උදව් කරපු එක ගැන. තාත්තිත් හොඳට සෙල්ලම් කරපු ක්‍රීඩකයෙක් විරාට් කෝලි. ලංකාවේ පළවෙනි වතාවට ට්වින්ස්ලා දෙපළක් කණ්ඩායම නියෝජනය කරන අවස්ථාව. තාත්ති අපිට ෆ්‍රීඩම් එක දීලා තියෙනවා අපිට අවශ්‍ය දේ තෝරගන්න. කම්මැලිම ඉතින් කියන්න පුළුවන් කියන්නේ. ඇත්තටම පොඩි කාලේ ඉඳන් අපි හැදුනේ වැඩුනේ ක්‍රිකට් එක්ක. කියන්නේ තාත්තෙත් ක්‍රිකට් ගහන කාලේ මට මතකයි අපි හැම වෙලේම ටුවර්ස් වලටත් යනවා. ඉතින් හැම වෙලේම දකින්න තිබ්බේ ක්‍රිකට්. ඒ වගේම තාත්තිත් හොඳට සෙල්ලම් කරපු ක්‍රීඩකයෙක්. ඉතින් අපිටත් ඒ වගේ දේවල් දකින්නකොට තාත්ති ක්‍රීඩා කරනවා දකින්නකොට අපිටත් හිතුණා කවදා හරි තාත්තා වගේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් වෙන්න ඕනේ කියලා. ලෙඩර් බෝල් ක්‍රිකට් පටන් ගත්තේ ග්‍රේඩ් 2 එකේ බුලංකුල්ම සර් තමයි ඒ කාලේ under 10 under 11 කෝච් කරේ. බුලංකුල්ම සර් තමයි ඉස්සෙල්ලාම මටයි මල්ලිටයි ප්‍රැක්ටිස් වලට එන්න කියලා කිව්වේ. ඉතින් එදා ඉඳන් ඉස්කෝලේ පටන් ගත්තේ එහෙමයි. ලෙඩර් බෝල් ක්‍රිකට් පටන් ගත්තේ අපේ මුත්තන්ඩි. කියන්නේ සීයා තමයි ඉස්සෙල්ලාම ගෙදර ළඟ තිබ්බ net එකට මාවයි මල්ලිවයි අරගෙන ගිහිල්ලා ඔය ක්‍රිකට් වල තියෙන බේසික්ස් ටික ඉගෙනන්නේ මුත්තන්ඩි. ඔව් සෙන්ට් තෝමස් එකේ ඉන්නකොට මම left arm fast bowler කෙනෙක්. ඊට පස්සේ ට්‍රිනිටි එකට ගියා. ට්‍රිනිටි එකේ මගේ ෆස්ට් ඉයර් එකේ අතර මගේ කොන්ද ස්ට්‍රෙස් ෆ්‍රැක්චර් එකක් ආවා. ඒක නිසා මට බෝල් කරන්න බැරුව හිටියේ. එතකොට තමයි සම්පත් පෙරේරා සර් ඒ කාලේ අපේ ෆස්ට් 11 කෝච් සර් තමයි කිව්වේ left arm spin try කරලා බලමු කියලා. ඊට පස්සේ ෆස්ට් ඉයර් එක මම second 11 එකේ තමයි left arm spinner කෙනෙක් හැටියට සෙල්ලම් කරේ. එතරින් තමයි මට ඇත්තට මැච් ප්‍රැක්ටිස් එකයි එක්ස්පීරියන්ස් එකක් ගත්තේ. ඊට පස්සේ අවුරුදු දෙකක් මම ඉස්කෝලේ ෆස්ට් 11 කණ්ඩායමේ සෙල්ලම් කරා. මුලදී ට්‍රිනිටි එකට ගියාම මම ඇත්තටම හිටියේ බෝඩිමේ. ඉතින් මුල් අවුරුදු 1 2 පොඩ්ඩක් මට අමාරු වුණා. මොකද මම පළවෙනි වතාවට ගෙදරින් පිට හිටියේ. ඉතින් මට ගොඩක් කට්ටිය උදව් කරා බෝඩිමේ ඉන්න ගොඩක් කට්ටිය උදව් කරා. ඒ වගේම චරිත් සුධාරක කියන මගේ සීනියර් කෙනෙක් එයාත් ෆස්ට් 11 සෙල්ලම් කරා. එයා තමයි මාව බැලුවේ ඉස්සෙල්ලම. ඉතින් ඒ වගේම තමයි මට බෝලිං ගැනත් ගොඩක් එයා left arm spinner කෙනෙක්. එයා මට ගොඩක් දේවල් ඉගෙනුවා. ඉතින් ට්‍රිනිටි එකෙන් ඇත්තම ලොකු එක්ස්පීරියන්ස් එකක් ගත්තා. අවුරුදු 3ක් ෆස්ට් 11 කණ්ඩායමේ සෙල්ලම් කරන්න මට ඒ අවස්ථාව ලැබුණා. මං හිතන්නේ තාත්ති අපිට ෆ්‍රීඩම් එක දීලා තියෙනවා අපිට අවශ්‍ය දේ තෝරගන්න. ඉතින් ඉස්කෝලේ ගහන කාලෙන් තමයි අපිට තේරුණා අපිට වැඩිපුර ස්කිල් එක තියෙන්නේ බෝලිං වලදී කියලා. ඉතින් ඒක නිසා බෝලිං වලට දාපු ඒ කාලය ෆෝකස් කරපු විදිය වැඩි බැටිං වලට දැම්මට වඩා. ඉතින් හැබැයි මම හිතන්නේ ක්‍රිකට් වලින් ඉස්සරහට යන්න නම් අනිවාර්යෙන් බැට් කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. ඒක නිසා මේ දවස්වල බැටිං වලටත් මහන්සි වෙනවා. මම ට්‍රිනිටි එකට යනකොට කැප්ටන් හිටියේ රොන් චන්ද්‍රගුප්ත. රොන් අයියා හිටියේ. ඉතින් රොන් අයියා ඇත්තටම ගොඩාක්ම මට කියන්නේ මාව හොඳට පිළිගත්තා ටීම් එකට. ඒ වගේම තමයි ට්‍රිනිටි කණ්ඩායම හිටිය සීලුම දෙනාම මාව ඇත්තටම ඒකට එක්කෙනෙක් වගේම මට සැලකුවා. ඉතින් ඒක නිසා මට ගොඩාක් ලේසි වුණා මේ කල්චර් එකට බ්ලෙන්ඩ් ඉන්න වෙන්නේ ටීම් එකත් එක්ක සෙට් වෙන්න. ගොඩාක් ලේසි වුණා. අනිත් එක මම දැක්කේ තමයි ටීම් එක ගොඩාක් ප්‍රොෆෙෂනල් අප්‍රෝච් එකක් තිබ්බේ. ඒ කියන්නේ
බිග් මැච් එක සෙල්ලම් කරලා දිනන එක විතරක් ෆෝකස් කරේ නැහැ. ට්‍රිනිටි ටීම් එක ෆෝකස් කරේ චැම්පියන්ෂිප් එකට යන්න, ලීග් චැම්පියන්ෂිප් එකට යන්න. ඒ වගේම සම්පත් සර්ගේ තිබ්බ එක ලොකු ගෝල් එකක් තමයි පුළුවන් තරම් ප්ලේයර්ස්ලා නැෂනල් ලෙවල් එකට යවන එක. ඉතින් ඒ අප්‍රෝච් එක තමයි ගොඩක් ඇත්තටම උදව් වුණේ මේ තත්ත්වයට එන්න. ඉස්කෝලෙන් එළියට ආපු ගමම මම CCC under 23 කණ්ඩායමට සෙල්ලම් කරා. ඊට පස්සේ බදුරෙලිය ක්‍රීඩා සමජයට අවුරුදු 2ක් සෙල්ලම් කරලා පළමු පෙළ තරංගාවලිය ගැන හොඳ අත්දැකීමක් ලබා ගත්තා. ඊට පස්සේ මම අවුරුදු 2ක් මේ අවුරුද්ද සමග දැන් අවුරුදු 2ක් BRC කණ්ඩායමේ සෙල්ලම් කරනවා. ස්කූල් ක්‍රිකට් ටු ක්ලබ් ක්‍රිකට් ට්‍රාන්සිෂන් එක ලේසි නැහැ. හැබැයි මට ගොඩාක් උදව් කර කෝචස්ලා ගොඩක් ඉන්න ගොඩක් උදව් කරා. විශේෂයෙන් කියන්න ඕනේ පියල් විජේතුංග, අජිත් ඒකනායක වගේම දැනට මට උදව් කරන දිනුක් හෙට්ටිආරච්චි, සජීව වීරකෝන් එවැනි ක්‍රිකට් බෝඩ් එකේ ඉන්න දඟපන්දු පුහුණුකරුවන් මට දැන් ගොඩක් උදව් කරා. ගිය අවුරුද්ද මැච් 9ක් සෙල්ලම් කරා මං විකට් 34යි ගත්තේ. ඉතින් ඒ අවුරුද්දේ මට ඉම්ප්‍රූව් කරගන්න දේවල් ගොඩක් තිබ්බා. ඉතින් ඒවත් මට ඇත්තටම ඒව පෙන්නලා දුන්නා. ඒ කියන්නේ මගේ තාත්තා ගෙදර ඉන්නවා. ගෙදරින් ඉඳන් ඔය වගේ මට ඉම්ප්‍රූව් කරගන්න තියෙන තැන්වල ටික තාත්තා පෙන්නලා දුන්නා. ඒ වගේම තමයි මගේ පුහුණුකරුවන්, මගේ ක්ලබ් එකේ ඉන්න කෝචස්ලා, චරිත් සර්, රීස සර්, දිනේෂ් සර් සියලු දෙනාම මට බෙහෙවින්ම උදව් කරා. ඉතින් මං හිතනවා ඒ සමගම ප්‍රීමියර් මේ ටූර්නමන්ට් එකේ සෙල්ලම් කරන සීනියර් ලෙෆ්ට් ආර්ම් ස්පිනර්ස්ලා හැටියට ඉන්න මාලින්ද පුෂ්ප කුමාර, ප්‍රභාත් ජයසූරිය, ඒ වගේම ලසිත් තඹුල්දෙනිය, ඒ සියලු දෙනාගෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඒවත් මම ගොඩක් ඒ කටියෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් මගේ ගේම් එකට මම ඇඩ් කරගෙන මම මේ සීසන් එක සෙල්ලම් කරා. ඉතින් මම හිතනවා ඒ සියලු දේවල් නිසා තමයි මට මේ සීසන් එක ඇත්තටම හොඳට කරන්න පුළුවන් වුණේ. ඇත්තටම මම දැන් සෙල්ලම් කරන කණ්ඩායම BRC කණ්ඩායම. මේක මට අවශ්‍යයි දිගටම මේ කණ්ඩායම වෙනුවෙන් හොඳට පර්ෆෝම් කරලා කණ්ඩායම හොඳ තැනක තියන්න. ඒ වගේම තමයි පර්සනල් ගෝල්ස් ගත්තොත් කවදා හරි ජාතික කණ්ඩායම වෙනුවෙන් සෙල්ලම් කරන්න. රංගන හේරත්, රග්බි, wildlife photographer, Michael Jordan, Annabelle Wallace, මල්ලි, SSC, pizza, පොඩ්ඩක් වැඩිපුර නිදා ගන්න, ස්පීඩ් ස්කොට්, ලෝකෙ වටේ සංචාර කිරීම, SCG. මම වෙජිටබල් සාමාන්‍යයෙන් කන්නේ නැහැ. ඉතින් එකපාරක් ලන්ච් එකෙන් පස්සේ කෝච් මාව ඇතුලේ තියාගෙන ප්ලේට් එක ඉවරනකම් කනකම් ඉඳලා තමයි මට මැච් එක ග්‍රවුන්ඩ් එකට යන්න දුන්නේ. Right, so we are back after a tea break. The boys having their tea. Minimum of 32 overs remaining for the day, and if they can bowl even more than that. But that will depend on what Ananda decides to do. 5 wickets required for Ananda to wrap this match up. Shakti, the main wicket taker, with 4 for 32, bowling to Chamath on 5, relatively new to the wicket. Guyana on 16, his partner on face 31 deliveries. Quite a lot of left-handers in this Maliyadewa side. And welcome back, Adil. Hope you enjoyed your tea. Yes, good tea today provided for us. At the same time,
was saying the game can go beyond the remaining 30 overs if required. I don't think Ananda will want to take the game that far. Shakti has got into a nice groove, ball into left-handers, making it very difficult for the left-hander, not knowing whether to come on the back foot or the front foot. Shakti Udara, as you said, is in his zone at the moment. He picked 4 wickets, knows what to do. At the same time, his bowling partner Ayesh Shashimal also have been very threatening. We've spoken this before. Ananda College will definitely miss the services of a good right arm off spinner. But these two left arm spinners seem to be quite comfortable bowling at the left handers as well. That's the end of over number 32. A quite probing one from Shakti. Maliyadewa 109 for 5. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So Ayesh will continue bowling his 8th over. That's 1 for 22. It's a bit slower. Bit different field for Ayesh, bowling at the right-handed Gayana Veerasinghe. Just a short leg, no silly mid-off, 2 slips. That was short. Not a strong shot from Gayana. Just working it towards the leg side for a single. Ayesh has that knack of bowling one short delivery in the over, and it's pretty short that he bowls that. But with the frame of mind that Maliyadewa batsmen are in, not being able to put it away. I think Ayesh Shashimal's role in this bowling partnership would be just to keep bowling dot balls and help Shakti Udara pick up the wickets. Slightly wavered from Ayesh Shashimal soon after tea. He needs to just keep bowling up to the batsman. They will play on the front foot because then they are not sure which way the ball is going. Kane on the back foot. Fast-ish, but no harm done. This is how Ayesh starts off. Even in the previous spell before tea, started off with a couple of short balls, and then he gradually got onto the groove and bowled some really good deliveries. That was much better, even though it was driven. Mind giving away a few runs. There were a lot of runs to play with. Those 5 wickets are what they are after. Once again, on the back foot, comfortably defended by Chamat. Not the best of the starts for Ayesh Shashimal in this session. Maliyadewa 112 for 5 after 33. Shakti Udara getting a lot of cheer from the crowds, parents, well-wishers.
all are here supporting the home team. Just in touching distance from the very first outright win in this season. So plenty of support and excitement for the Ananda camp. Shakti will have to do a lot of bowling. Bowled 10 overs already. I'm sure he's in for a long spell. Will need some help from the other end as well. Just get a wicket or two. Easily worked away. When Ayesh was bowling to Guyana, the only close-in fielder was at short leg. But for Shakti Udara, the close-in fielder is at silly mid-off with the usual 2 slips. So clear difference in the lines of attacks from the 2 spinners. This is what I would like to see. Shakti bowling to the left-handers. There we go. You see, this inviting that big drive, the gap between bat and pad, try to sneak in. Always nice to see the competition. Maliyadewa College needing 257 runs for victory, which is out of the question. That turned too much. Very close, very close. Almost giving Shakti his 5th wicket. Chamath Hettiarachi very, very lucky on that occasion. And that shot, I think, was completely unnecessary from him. Well, it was thrown up, so he wanted to go for it. There we go again. Try to bring him on the front foot. But Shakti has a plan to the left-handers. So I think Shakti having a plan for the left-handers and preferring the left-hander more. That's the wrong line. Commentator discuss once again. Gets a slight edge on it. Runs over the... But I was going to say in the previous, before this boundary was, Ayesh should be eyeing to bowl 6 balls straight at the right hander. Keep him in that end. Then let Shakti bowl at the left hander. Because he looks, he almost picked this wicket and looks like he's having a plan against him. Yeah, the problem with Ayesh is every over that is bowled is dropped it short on 2 occasions at least. So that releases the pressure. Trying various different angles. End of over number 34. Maliyadewa 117 for 5. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Every over bowled by Ananda also brings a little bit of pressure on them. That's much better. Now, like you said, if he can bowl those 6 balls there, I think that's what they'll need. I think he can be a handful as well. Once again, short. That's the only problem, the short delivery. Ideally, just for a change, I would like to see him bowl over the wicket to the right hand. Because if he pitches it in that area just outside on the leg stump, he's going to get that slip in play with the turn that he's getting. Once again, a better delivery. But then you have to get the batsman's eye level moved a bit because he's coming over the wicket to the right hand. You'll have to open up a bit. Some batsmen don't like that. There we see again, putting it flat and fast and short. So very clear pattern. A good ball is always followed up by very short delivery. 2 deliveries definitely will be bowled short. And then he bowls a good ball. At this level, in the first 11, you'll get punished if you have good batsmen around.
Exactly. Luckily for Ayesh in this over, Guyana hasn't scored runs. Still on strike. There you see, much better. It's getting him to defend it. 35 overs gone. 117 for 5. Shakti once again. I'm sure we are going to see Shakti quite a lot from this end. Once again. Nicely flighted. You can't let that batsman go on the back foot because he has time to see it then. Maybe I bowled it a little fastish. Just the arm speed. Much better length that on that occasion. He's trying to buy his wickets basically. The batsman to play a shot. I think Shakti will have to bowl more on that particular area if he has to get the wicket of Chamath Hettiarachchi rather than making play on the back foot, which he looks very comfortable doing. There again, moment it's outside the stumps, he goes for the shot. So that's where he has to encourage him to do. Let him go for that drive. You know, you have plenty of runs. You're not going to lose this match. Maybe another close-in fielder, Michael? Well, no, I think that should be good. Just that he needs to get it outside the off stump because moment it's in line with the stumps, he's going to just defend it. There. That's a loose delivery. And rightfully put away. 2 full and 2 straight as well. Chamath Hettiarachchi sweeping it cleanly for a boundary. Maliyadewa 121 for 5 after 36. So we have a change in the bowling. Ayesh Ashimal has been taken off the attack. Hansaja Jayasinghe, the right arm leg spinner, will be replacing him. He's straight away going at the right-handed Guyana Veerasinghe. This is a good move to keep rotating the bowlers and play with the minds of the batsmen as well. That it's not one-dimensional. I think that break affected, the tea break affected Ayesh Ashimal's rhythm. He was going so well, he was bowling quite well. Suddenly after the tea break, seemed to be bowling a bit more short deliveries than he usually did before the break. Hence forcing the Ananda skipper to replace him with the experienced Hansaja Jayasinghe. On that occasion it was almost another boundary for Maliyadewa College. Stopped quite smartly with some good football skills by the Ananda fielder. Not the ideal line from Hansaja Jayasinghe, straying down the leg side. Well, that's going to happen with a leg spinner in there. You tend to get a few loose deliveries, full tosser, short deliveries. Let's see again. Batsman trying to go for a swing. Hansaja was very lucky on that occasion to be not put away for a boundary. Was there to be hit. A touch too fuller maybe? Yeah. Definitely, but batsman not using his feet, so can get away with it.
It was a attacking batsman that had gone over the bowler's head. Much better length from Hansa Jayasinghe. Very good ball to end his first over after tea. Maliyadewa 123 for 5 after 37. Shakti Udara will continue bowling his 13th over, searching his 5th wicket and almost gets it. Falls in no man's land, right in between the leg slip fielder and the short leg fielder. Lucky escape for Chamath Hettiarachchi. That was definitely off the bat. All credit to the batsman. He'll say I placed it well there in the gap. You could say it now. He'd had his heart in his mouth, but definitely. Nonetheless, Chamath Hettiarachchi gets off strike against Shakti. He was living very, very dangerously against the left arm spinner. That was off the bat onto the pads. Appeal for an LBW, was it? Deceived the umpire there. Trying to confuse the umpire, maybe. It was definitely off the bat. No chance of LBW whatsoever. I think Ananda will have to just appeal at everything at the moment. I think there's a little bit more time for that, Adil. I mean, put pressure on the batsman and maybe the umpire as well. Come down to those last 15 overs, mandatory overs, then you'll hear a lot more shouting. Still to be left to see if they're going to regret batting that long for the personal milestones. You'll never know. Only at the end of the game we can discuss that. Looks a much better bowler to the left hand than the right hand. 38 gone. Maliyadewa 124 for 5. Hansa will continue. This time he'll be bowling at the left-handed Chamath Hettiarachchi. Still a lot of men around him, even against the leg spinner. Drop shot, pulled away, and goes all the way for a 6. And we are just waiting for the confirmation from the umpire. The field has confirmed it's a 6. Here we go. Maximum runs. First 6 of the innings. That was deserved to be put away. They're going to get this with the leg spinner in operation. Smart batting. Good batting from the Maliyadewa left-hander Chamath Hettiarachchi. No, this is going to be a problem, Adil, for Ananda. The other bowlers are leaking runs. So the pressure is off. So when Hansajit comes in, he has to, create the pressure himself and get the wickets as well. You mean when Shakti comes in? Shakti comes in. Ayush was doing it quite well before tea. And luckily for them,
looked a bit wayward, posty. I think it was a bit harsh to take him off the attack after just 2 overs. Probably the break got rid of his rhythm, and that's another boundary for Chamath Hettiarachchi. Off an edge, I guess. Yeah, definitely it has been edge. That hit the glove first, then took the other side of the bat and went through the keeper and the first slip. No chance of stopping. Tough one. Lucky boundary for Chamath Hettiarachchi. More runs for him. He moves on to 27 in just 31. I'm sure he's not going to complain how it comes. He'll never complain. Very expensive over from Hansaj Jayasinghe. 12 runs given already. That is a good ball. Look at this fall of wickets. 1 and 2 close to each other, and 4 and 5 the same amount of runs. So you get 1, you get the second. 2. 1 brings 2, they say. More runs for Chamath Hettiarachchi. That ends a very good over for Maliyadewa. 13 runs off it. Maliyadewa 137 for 5 after 39. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Shakti Udara is back. And back bowling to his favourite left hand, Chamath. And I think Chamath will be happy to face 6 dot balls, just block every delivery. Has no pressure whatsoever. He's got enough runs in the previous over, so he's not hungry for runs. He's not bobbed down at all. Just has to see through these 6 deliveries. It's not helping Shakti at all. Or better if he can just get a single and move to the other end. That would be ideal for him. But doesn't have any idea. You know, he's confident that he can see through. The ideal delivery. Batsman not sure whether to go on the back foot or stay on the front foot. Finally playing a shot from nowhere basically. A half-hearted shot from the batsman. Once Got to again be on the back careful. foot. That hit his pads. I think you need to wait for the umpire to give it out. It's not playing safe, Chamath Hettiarachchi. That time he decided enough is enough. He just tried to slog it away. Luckily for him, I think it spun a bit too much. Probably took an edge and flew away for another boundary for him. So 40 overs completed in this innings. 141 for 5. Don't think anyone is worried too much about those. Just that 5 wickets that Ananda would like to have and have it quickly. Maliyadewa will be eyeing on the number of overs remaining. Hansaja continues and gets swept off his very first ball. This time it's Gayana Veerasinghe. More runs for Maliyadewa off Hansaj Jayasinghe's bowling. A very expensive spell this from the experienced Anandian.
And they're really missing an off spinner. Very rare to see a side not having an off spinner. Generally, you'll get at least 2 or 3 fellows who like to come and bowl, even a batsman, but not seen even the captain trying to come and bowl some off spinners. They just need someone who can bowl 6 balls at one spot, build the pressure, and allow Shakti Udara do the rest. Sure, they must be having a off spin in their squad. That's a close call, but the umpire is not interested. It was a bit quick from Hansaj Jayasinghe. Pitching outside leg. I think that's what. That will give Hansaj some confidence after the beating he got in this spell. He's hit for a 6 and then for a few more boundaries. Once again straying down the leg side. This time lucky enough not to be put away. Trying to bowl it fastish now. Nicely put away down to where a fine leg would have been. Hansaj is bowling with no fielders in the leg side, just a mid-on and a short leg. And bowling down the leg side, so hoping for big turn, I'm sure. Swept fine enough, and it's another boundary for Ananda College. So runs are coming thick and fast here for Maliyadewa. Chamath moves on to 32 in just 40 deliveries. This is faint edge there, all along the ground. Poor bowling from Hansaj Jayasinghe. So 25 fours and a 6 in this innings. 106 runs out of the 115 boundaries. Ananda Mawatha known for that. One of the best outfields you will get around Colombo. No excuse for a spinner to be bowling no balls. That hit the short leg fielder. The swept quite hard. If you are fielding close, you have to be ready to get these blows. To be brave enough to take 1 or 2 of these blows during an innings. It doesn't matter how good the bowler, the spinner is. Even the great Muralis would cause 1 or 2 such hits for the short infielders. That's the end of over number 41. Maliyadewa 151 for 5. So there is a change in bowling. Shakti Udara has been replaced by Tehan Pereira. I guess Shakti will be brought in from the other end. Maybe changing the ends of Shakti Udara. I think this is a good move. Tehan can just come and keep it quite a bit. The batsmen are getting runs orders. Then confidence levels are coming up. So Tehan can come and rough them up a bit. Get a breakthrough.
17 runs off the 5 overs so far of Tehan's bowling. He'll be coming round the wicket straight away. Interesting angle. Swing and a miss straight away from Gayana Veerasinghe. So he's ready to take on the fast bowler. Yeah, but could have taken an edge as well. See that wide outside from there. Lucky not to get a touch. Suddenly, the Ananda camp seems to be a bit quiet. They were very loud when Shakti Udara was wreaking havoc with those quick wickets. Well, that happens, you know. Bodies are tired, not knowing where the next wicket is going to come. Two guys, one on 26, the other on 32. Batted 60 deliveries and 42 deliveries, so it's quite a long time since a wicket has fallen. And when you look at the scoreboard, 73 overs of the day have been bowled. It's another 22 overs left, but I'm sure they can go more than that. Well, the mandatory over should start around 4, the last hour. So by 4 o'clock, 80 overs will have to be bowled, which I think they should be able to do it with the spinners from one end. If not, whatever time they complete 80, after 4, they'll start the mandatory overs 1 hour from there. So it's half an hour past 3 here in Colombo. Just a few more minutes before we start the mandatory overs. Maybe a change of tactic. Maybe go a bit short at the body. Then see whether the batsman is uncomfortable. They might want to play at it. Some batsmen, you know, compulsive hookers, they say. Show them that you're going at their body and then slip in that yorker. Slow delivery. A change up delivery from Tehan Perera. That was cutter. Worked away for a single. That was after 4 consecutive dot balls. That ball looped. It was a slow delivery that he was trying to fox the batsman with. And that brings the left hand on strike against Tehan Perera. Dot ball to finish the over. A decent over from Tehan Perera in his comeback spell. Maliyadewa 152 for 5 after 42. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. පන්දු 76ක සබඳතාවයක් සමගින් මලියදේව විද්‍යාලය තවමත් තරගයේ රැඳී සිටිනවා කියන්නට පුළුවන්. තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කර ගැනීම සඳහා තේපානේන අනතුරුව කමිල නැවතත් ශක්තිව කැඳවා තිබෙන්නේ. ඔව් තේපානේන අනතුරුව පළමු පෑ භාගයේ ඉතා හොඳින් පන්දුර පහර දුන්නා මලියදේව පිතිකරුවන්. කඩුල්ලක් ලබා නොදී ඔවුන් ක්‍රීඩා කරනවා. දෙදෙනාම දැන් ලකුණු අතර සිටින්නේ. පන්දුව හොඳින් දර්ශනය වෙනවා.
තා හොඳින් පන්දු ස්ථානගත කරන ඉවර බැක්වර්ඩ් ස්කාලික් කලාපයේ දෙසින් ලකුණු 4 ලබා ගන්නේ. තා හොඳින් මා දැක්කා ගායන මේ පහර එල්ල කරනවා. විශේෂයෙන් දග කැවෙන පන්දුව හමුවේ තා හොඳින් ඔහු ස්වීප් පහර එල්ල කරනවා. ඔව් පන්දුව දඟ කැවෙන්නට ඉඩ නොදී හොඳින් පාදයේ ඉදිරියටගෙන 4 පාරක් වාර්තා කරගන්නේ. මේ සබඳතාවය සැබවින්ම මලියදේවේ රැකවල් ලාගෙන තිබෙනවා කියන්නට පුළුවන්. ඒ තාමත් හොඳ පන්දුවක් ගුවනට මුසු කරමින් ඒ කඩුල්ල දවා ගන්නවා ශක්තිය. ඉතාමත් හොඳ පන්දුවක් දැවියන්නේ ගයන. වැරදි පන්දුව ඔහු තෝරා ගත්තේ පිටින් සැහැන්නේ පිටින් පන්දුව ගුවනට මුසු කරා ශක්ති විසින්. ඔහු පාදය එක ළඟ තබාගෙන මෙන් සැහැන් ඈත පන්දුවට තමයි පහර දුන්නේ. පිටතග්‍රේ වදින පන්දුව දෙවනි ස්ලිප් ක්‍රීඩකයා පහසුවෙන් රැකගත්තා. මීට පෙර පන්දුවේදී ලකුණු 4ක් ලබා ගත්තා. නමුත් මානසික ඒකාග්‍රතාවයේ බිදී ගියා. ගායනගේ ඒ නිසාවෙන් තමයි කඩුල්ල ලබා ගැනීමට හැකියාව ලැබුණේ. ශක්තිය මේ තරගයේ මෙම ඉනිමේ තමන්ගේ පස්වන ගොදුර ලබා ගන්නවා මලියදේව කණ්ඩායමේ. ගායන වීරසිංහමයි දවා ගන්නේ. ලකුණු 31ක් ගායන ලබා ගත්තා පන්දු 65කදී. දැන් මලියදේව කණ්ඩායම ලකුණු 156යි කඩලු 6කට. මලියදේව විද්‍යාලයේ පස්වැනි කඩුල්ලයි දෙවිගේ ශක්ති තමන්ගේ පස්වැනි කඩුල්ල වාර්තා කරනවා. 6 වෙනි කඩුල්ල මලියදේවේ දෙවියන්නේ ශක්ති සිය පස්වැනි කඩුල්ල දවා ගනිද්දී මේ ඉනිමේ නවක පිතිකරු කලිඳු රන්මල්. විශේෂයෙන් පිතිකරුවන් මේ පන්දුව සමග කරන දේට වඩා මානස සමග කටයුතු කළ යුතුයි. මානස නිරන්තරයෙන් මේ මානසික ඒකාග්‍රතාවය හොඳින් පවත්වා ගත යුතුයි. පන්දු පිළිබඳව ඒ පරීක්ෂණ භාජනය කරමින් ඔවුන් පහර දීම වගේම මානස නිරුල්ව තබා ගත යුතුයි. එය නිවැරදි පන්දු හඳුනා ගැනීම සහ තරගයේ ස්වභාවය හඳුනා ගත යුතුයි නිරන්තරයෙන්. මා දුටුවේ නම් සෑහෙන එපිට පන්දුව පිටින්නට එපිටින් නිදැල්ල යාමට ඉඩ හැරියනම් කඩුළු රකින්නාගේ අතේ පන්දුව තිබෙන්නේ. ඔහු තාම කඩුලේ රැඳී සිටිනවා. කඩුළු රන්මල් නව පිතිකරුවා. ඔහු සතුව දැන් ලොකු වගකීමක් තිබෙනවා තරගයේ ජය පරාජයෙන් තොරව බේරා ගැනීමට. මේ යවන්නේ 74 වෙනි පන්දුවාරය. තවත් පන්දුවාර 21ක් පමණ ඉතිරිව තිබෙනවා. කඩුළු 4ක් අවශ්‍යයි ආනන්දයට ජයග්‍රහණය ලබන්නට. කාලය තමයි වැදගත්ම සාධකය. කාලය ගත කළ යුතුයි පිතිකරුවන් මේ තරගය බේරා ගන්නට නම්. දැවියේ කඩුල්ලේ පුනරූපණය ලැබුණොත් අපි කතා කරමු අසංක. සැහැන් ඈත පන්දුවකට කියන්නේ මේ ජයග්‍රහණය පෙනෙනවායි මේ අවශ්‍ය කරන ලකුණු ප්‍රමාණයක් නම් තිබෙන්නේ එළවා ගොස් පහර දී හැකි. ඉල්ලීමක් කරන නමුත් නිපන්දුවක්. මේ පන්දුවාරේ ජයග්‍රහණ සදා ලබා ගන්න තිබූ මේ බලන්න සැහැන් ඈතයි පන්දුව. පාදයන් තරම් චලනය නොකොට පිත්ත පමණක් යොදා ගන්නවා වේගවත් පහරක් එල්ල කරන්නට. ඒ නිසාවෙන් පහසුඩ පන්දුවක් මනස බිදී ගිය අවස්ථාවක් පිතිකරුවක්. ඒ වගේම වමත් දඟ පන්දු යවන්න ඕද විකට් අන්තෙන් පන්දු යවද්දී ඔබ දන්න ඔබේ නිවතට පන්දුව දඟ කැවෙන්නේ කියලා. ඉතින් කිසිම කලබලයක් තිබිය යුතු නැහැ. කලිදු කළදී කරන්න හමුවා නම් ගායනට තාමත් කඩුල්ලේ. ඔහු යලිත් හොඳ පන්දුවක් ආසන්න අවස්ථාවක්. නමුත් පන්දු රකින්නාගේ ඉදිරියෙන් තමයි පන්දුව පතිත වෙන්නේ. දෙවැනි ස්ලිප් ක්‍රීඩකයාගේ ඉදිරියෙන් පන්දුව පතිත වෙන්නේ. පීඩනය එන්න මිතා හොඳින් ලබා දෙනවා ශක්ති. තරමක් ප්‍රමාද වී තමයි උත්සාහ ගත්තේ උඩ පන්දුවක් සේ රැක ගන්නට. තා හොඳ පන්දු යැවීමක්. ඒ අතර වාරයේදී 43 වන පන්දු වාරයේ නිමාව ලකුණු 157යි කඩුළු 6කට.
ආනන්ද විද්‍යාලයේ පන්දු යවන්නන් තරගේ අවසානය වෙත යාමට දැඩි පරිශ්‍රමයක් දරන බව පේනවා. පෙර පන්දුවේදීත් අප දුටුවා කමිල සෑහෙන ආසන්න අවස්ථාවක්. ඉතින් නමුත් මේ මොහොතේ පිතිකරු ටිකක් ලිහිල්ව පිට තබාගෙන ක්‍රීඩා කළේ. කැඳවා තිබෙන්නේ ටෙහාන් පෙරේරා. පළමු ඉනිමේ කඩළු 5ක් දවාගත් වමත් දඟ පන්දු වේග පන්දු යවන්න. ඉතින් හොඳයි මේ අන්තෙන් වේග පන්දු යවන්නෙක් යොදා ගැනීම. මේ අන්තෙන් පන්දු යවන විට තරමක් ඔහුගේ පාද මේ සීමා ඉරින අනතුරුව ස්පර්ශ වීම තුළ යම් කඩතළු වීමක් වෙන්නට පුළුවන්. එහි වාසිය ගන්නට පුළුවන් වමත් දඟ පන්දු යවන්නට. මේ කඩතළු ස්ථානයේ පන්දුව පතිත කිරීමෙන් අනතුරුව සාමාන්‍යයෙන් අසාමාන්‍ය විදිහට දැකීමේ හැකියාවක් තිබෙනවා. ඉතාම හොඳ තොරතුරක් උපක්‍රමශීලී වීම මෙවැනි අවස්ථාවක ඉතාම වැදගත්. තවත් ආසන්න අවස්ථාවක්. නමුත් පන්දු රකින්නාගේ දෑතට තරමක් ඈතින් නැදී යන උඩ පන්දුවක්. කෙසේ වෙතත් උත්සාහය හොඳයි. තවත් උත්සාහ දරන්නට හැකි නම් ඊටත් වඩා හොඳයි. ඉතාම හොඳ පන්දුවක්. තරමක් ඉපළුණු පන්දුව පිටින් දෙසින් පිටනේ පිටින් පිට යොමු කරනවා. උඩ පන්දුවක් සේ රැක ගැනීමට තිබූ අවස්ථාවක් ගිලිහි ගියේ. මෙවැනි අවස්ථාවන් අත්හැර නොගත යුතුයි මෙවැනි මොහොතක. පන්දුට පහර දීමේදී තාක්ෂණය සම්බන්ධයෙන් සෑහෙන ලොකු ගැටලුවක් තිබෙනවා. ඉවත යන පන්දුවට තමයි පිට යොමු කළේ. සෑහෙන අභියෝගයක් මේ තනතිරුව මත අප දුටුවා. තරමක් තෙත ස්වභාවයක් තිබෙනවා තනතිරුවේ. එය ටෙහාන් යම් කිසි විදියකින් තමන්ටම විශේෂාකාරයකට යොදා ගන්න බව පෙන්ට තිබෙනවා. ටිහාන් විශේෂයෙන් මේ පන්දු යැවීම තුළ යම් වේදනාකාරී තත්ත්වයක් තිබෙනවා. ඔහුගේ හරියටම දැන් ඔහු ක්‍රීඩාගාරයට පවසනවා ඔහු තරමක් වේදනාකාරී තත්ත්වෙන් සිටින නිසා වෙන්න බොහෝ විට ප්‍රථමාධාර විය හැකි. මේ චමින්ද හතුරුසිංහ ඔවුන්ගේ වේග පන්දු පුහුණුකරු. ශාන්තික හතුරුසිංහගේ සොහියුරා. නැවතත් පිත්ත පරයා යන පන්දුවක්. මෙවැනි අවස්ථාවන් බලාපොරොත්තු විය හැකි අවසන් පිතිකරුවන් 5-6 දෙනා ක්‍රීඩා කරද්දී තරගයකදී. ඒ වගේම ඔබ කිව්වත් වගේ කමිල මේ පිතිකරුවන්ගේ තාක්ෂණය සම්බන්ධව වුන් පාද චලනය කරනවා ඉතාම අඩුයි මේ අවසන් පිතිකරුවන් කිහිප දෙනා. දැන් මේ වේදනාවෙන් සිටින නිසාවෙන් ඔහු බොහෝ විට මේ පන්දු යවන්නා සමග අභියෝගය ඔහු බාර අරගෙන තිබෙනවා. ඒ නිසාවෙන් මෙහි වාසිය ටිහාන්ටත් තිබෙනවා. බලමු සැලසුම නිසි පරිදි ක්‍රියාත්මක වේවිද කියලා. ටෙහාන් පිතිකරුවාගේ ඇඟ තුලට පන්දු යවන බව පෙන්වන්නට උත්සාහ ගන්නේ. එක් පන්දුවක් ඔහු සමත් වුණා පිතිකරුගේ අතේ වද්දවන්නට. ඉලක්කය හොඳයි. තව මොහොතක් බලා සිටින්නට සිදුවේවි. පන්දුවාරයේ අවසන් 159යි කඩුළු 6යි මලියදේව විද්‍යාලය. කලින්දු සහ චමත් භාර දූර කාර්යයක නිරත වෙන්නේ. තරගය බේරා ගැනීම උන්ට බහරව තිබෙනවා. තවත් පන්දුවාර 20ක් ඉතිරිව තිබෙනවා. නමුත් තරගය අනිවාර්යෙන් 5 වෙනකම් ක්‍රියාත්මක කළ යුතුයි. පන්දුවාර 20 යවුවොත් 5ට කලින්. නැතිනම්
5 30 වෙනකන් තරගයේ ක්‍රියාත්මක වෙනවා පන්දු 95 ක්‍රියාත්මක වන තුරු. නිසාවෙන් පන්දු අර 20ක් අනිවාර්යෙන් නැවිය යුතු අදිනේදී. යාලිත් ස්විප් පහරට උත්සාහය සාර්ථකයි. 4 පහරක් වාර්තා කරන්නේ කලිඳුගේ පළමු ලකුණු. එලෙස වාර්තා වන්නේ පෙර පන්දුවාරයේදී ශක්තිගේ අප දුටුවා මෙවැනිම ස්විප් පහරක් මීළඟ පන්දුවේදී ඔහු කඩුල්ලක් දවා ගත්තා. අපි බලමු මේ අවස්ථාවේදී මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. එවර පතිතේ තරම් සාර්ථක නැහැ. ඔහු පන්දු රකින්නන් ස්ථනගත කොට තිබෙන්නේ පිටේ ඉන්න දෙසින්. කෙටි උඩ පන්දු රැක ගැනීම සඳහා ක්‍රීඩකයන් 30 දෙනෙක් සිටිනවා. ඒ නිසාවෙන් පිටේ ඉන්න දෙසින් තමයි පන්දු පතිත කළ යුතු වන්නේ. ස්ලිප් ක්‍රීඩකයන් 2 දෙනෙක් ඒ වගේම ෆෝර්ඩ් ෂොට් ලෙග් පිටේ ඉන්නෙත් යාර 30 ක්‍රීඩකයන් කීප දෙනෙක් නදවා තිබෙනවා. පිතිකරු අසලම ක්‍රීඩකයන් 2 දෙනෙක්. නැවතත් ස්විප් පහරට උත්සාහය එක් ලකුණක්. ස්විප් පහර යොදා ගන්නට වුන් ප්‍රමාදුව වැඩිද කමිල? විශේෂයෙන් සමහර ක්‍රීඩකයන් තමන්ගේ හුරු පුරුදු පහර ලෙසින් මේ ස්විප් පහර ක්‍රියාත්මක කරනවා. නමුත් සමහර ක්‍රීඩකයන් අප දකින්නේ මේ ස්විප් පහර එල්ල කරනවා. ඔවුන්ට හුරු පුරුදු පහරක් නොවන නිසා ඔවුන් බොහෝ විට මේ වී හැඩයට එල්ල කරන යාමේදී බොහෝ විට දැවී යනවා. අප දකිනවා දැන් ජාත්‍යන්තර වශයෙන් විදේශ ක්‍රීඩකයන් දගපන්දු යන මේ ස්විප් පහර එල්ල කරන හොඳම උදාහරණය ලංකාවට ආපු ජෝරූට් මෙහි වාසිය ලබා ගත්තා. ප්‍රබල ඉල්ලීමක් දැවී යනවා දිහාන් පීරිස් විනිශ්චයකාරතුමා දැවී ගිය ක්‍රීඩකයෙක් ලෙසින් සටහන් කරනවා. කඩළු මුවා කිරීමේ වරදට පන්දුව තෝරා බේරා ගැනීමේ ගැටලුවක් දක්වන ලැබුණා. හරියටම මැදින් ඉන්න කෙලින් පදිත පන්දුව තමයි හරවා යොමු කරන්න උත්සාහ ගත්තේ. ස්කාලේ කලාපයේ දෙසට සෑහෙන අසරණ වීමක් තමන්ගේ පාද හසුරුවන රේඛාවේ සිට පිතිකරු බලන් සිටිනවා. මේ දැන් දිහාන් පීරිස් තමන්ගේ දැවී යාම සටහන් කරයි කියලා මේ දැන් සටහන් කිරීමේ අනතුරු ක්‍රීඩාගාරයට චමත් හෙට්ටිආරච්චි තා හොඳින් පන්දුර පහර දෙමින් සිට පිතිකරු දවා ගැනීම සෑහෙන හොඳ දක්ෂතාවයක්. ශක්තිගේ 6 වන කඩුල්ල ලකුණු 34කට දැවියනවා චමත්. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. හත්වැනි කඩුල්ලයි දැවීගේ මලියදේව විද්‍යාලයේ අපි කතා කරමින් හිටියා කමිල ස්විප් පහර Tamanට පුරුදු නැති පහරක් නම් ඒ යොදා ගැනීම සුදුසුද නැද්ද කියන කාරණේ පිළිබඳව ඔබ එය සඳහන් කරමින් ඉද්දිම ස්විප් පහරකට උත්සාහයෙන් තමයි මේ කඩුල්ල දැවීගේ. විශේෂයෙන් මේ ස්විප් පහර පිළිබඳව පුහුණුකරුවන් සහ සාමාන්‍ය මූලික සිද්ධාන්ත තමයි අසංක පායින්ෙන් ඉවත පන්දු පතිත වන විට තමයි එල්ල කරන්නට කියන්නේ. පායින්න දෙසින් පන්දු පතිත වන විට ඒ දෙසට පන්දුවට ඉදිරිපාදයේ දමා පසුපාදයේ නවා තමයි මිඩ් විකට් ස්කෝලේ කලාප දෙසට එල්ල කරන්න කියන්නේ. මේ පන්දුව හරියටම වැටුනේ මැද ඉන්න කෙලින්. තරමක් ලෝවීමක් සිදු වුණා. පන්දුව යටින් පැමිණි. පිතිකරු සෑහෙන අසරණ වුණා. ඒ නිසාවෙන් සමහරක් විට ඔහු කලින් තීරණය කොට තියෙනට ඇති මේ පහර මේ පන්දුවට එල්ල කරනවා කියලා. නව පිතිකරුවා ශාරුක හේරත් ඔහුත් වමත් පිතිකරුවෙක්. වමත් පිතිකරුවන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා මලියදේව කණ්ඩායමේ. නමුත් පිටදක පන්දු යවන්නෙක් නැහැ ආනන්ද විද්‍යාලයේ. නමුත් වමත් දක පන්දු යවන විසින් සම්පූර්ණයෙන්ම ඔවුන් පාලනය කරනවා. ඔව් සෑහෙන රසවත් කාරණයක් විශේෂයෙන් වමත් පිතිකරුවෙකුට එරෙහිව පිටදඟ පන්දු යවන්න තමයි වැඩිපුර තර්ජනාත්මක යයි සැලකෙන්නේ. නමුත් වමත් දඟ පන්දු යවන්න කඩලු 6ක් දවාගෙන මලියදේව වමත් පිතිකරුවන් රැසක් දවා ගන්නට සමත් වුණා. ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙකුත් කැඳවා තිබෙනවා. මේ වන විට ශක්තිය ඉතාම හොඳ රිද්මයකින් ඉන්නේ. හොඳ ස්ථානයක් සොයාගෙන තිබෙනවා ඔහු පන්දුව පතිත කරන්න. නැවතත් ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. පන්දුවාරය අවසන් 164යි කඩුළු 7යි. අභියෝගය කෙමෙන් තීව්‍ර වෙමින් තිබෙන්නේ මලියදේව පැත්තෙන්. ටෙහාන් නැවතත්
තමන්ගේ පන්දු වාරයට සූදානමින්. තවමත් තරගය බේරා ගන්නට හැකියාව තිබෙනවා මලියදේව විද්‍යාල කණ්ඩායමට. අවශ්‍ය කරන්නේ ඉතා හොඳින් සැලසුමකට අනුව මේ පන්දුට පහර දී යුතු වෙනවා. නිරන්තරයෙන් තමන්ගේ මානසික ඒකාග්‍රතාවය තරගයේ තුලම රඳවා ගැනීමෙන් පන්දුට පහර දී යුතු වෙනවා. මේ සඳහා කදිම උදාහරණයක් මට මතක් වෙනවා අසංක 1992-93 වසරේදී දකුණු අප්‍රිකාව ශ්‍රී ලංකාවට එනවා. මොරටුවේදී තමයි ටෙස්ට් තරගය පැවතින්නේ. ලංකාවට ජයග්‍රහණය ඔන්න මෙන්න තිබුණා. නමුත් ජොනි රෝඩ්ස් නොදවි ශතකයක් ලබා ගැනීමෙන් ජය පරාජයෙන් තොරව තරගය නිම කරනවා විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරමින්. ප්‍රබල ඉල්ලීමක් නමුත් පායිනේ නිවතට යන හැඩක් දක්වන්න ලැබුණේ ක්‍රිෂාන්ත රොද්රිගෝ විනිශ්චයකාරතුමා. හොඳ තීරණයක්. මොකද පන්දු යවන්නේ රවුන්ඩ් විකට් දෙසින් සාමාන්‍යයෙන් මෙහි හැඩය තිබෙන්නේ පායිනේ නිවතට යන විදිහට. ඉතින් තා හොඳ තීරණයක්. තාම හොඳ තීරණයක්. මේ තරගයේ මුළුල්ලේම විනිශ්චයකරුවන්ගේ තීරණ ඉතාම හොඳ තීරණ බවට පත් වුණා. සෑහෙන සාධාරණ ලෙස තරගය විනිශ්චය කර තිබෙනවා මේ දක්වා. ඔව් තරගයක ප්‍රතිඵලයට ඒ වගේම ක්‍රීඩකයන්ගේ විශ්වාසයට ඉතාම වැදගත් කාරණයක් විනිසුරුවන්ගේ සාධාරණත්වය සහ නිවැරදි තීරණ. තරමක කටපන්දු යවන ආකාරයක් දක්වලා ලැබෙනවා. විශේෂයෙන් පිටිකරු වෙත මේ කටපන්දු මේ පන්දුව පැහැය අඩු වී තිබෙන්නේ. දැන් පන්දු වාර 45ක් යවා තිබෙනවා. මේ 46 වන පන්දු වාර යවන්නේ. සාමාන්‍යයෙන් පැහැය බොහෝ විට පන්දුවේ පැහැය ගොස් තිබෙන්නේ. ඒ නිසා වෙන කටපන්දු යැවීම තුළින් පිටිකරු තරමක අපහසුතාවයෙන් ලක් කිරීමේ හැකියාව තිබෙනවා. අප දකිනවා ඒ හොඳින් ටිහාන් විසින් සිදු කරනවා. කලින්දු විශාල අභියෝගයක් ඉදිරියේ. නැවතත් කටපන්දුවක්. පිටිකරු තරමක් දෙගෙඩියාවෙන් පන්දුර පහර දුන්නා. නමුත් ඇතුළත අග්‍රයේ වදින පන්දුව ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයේ දෙසට යන්නේ. ලකුණු ලැබෙනවා. ඒ පිළිබඳව තරම් තැකීමක් කළ යුතු වන්නේ නැහැ ආනන්ද පන්දු යවන්නන්. ලකුණු ඔවුන් ලබා ගත්තාට නමුත් ඉතා හොඳ පන්දුවක් යොමු කළේ. පීඩනය එන්නම දැඩි වෙනවා මලියදේව පිටිකරුවන්ට. සිනාමුසු මුහුණින් පන්දුරක් එන සිටින ඔවුන් තරගයේ හොඳින් වින්දනය කරනවා මේ කාලවකවානුවේ. ඔවුන් සැහැල්ලුවෙන් තමන්ගේ කාර්ය හරිහැටි ඉටු කරමින් ඉන්න ඔවුන්ට කිසිම අභියෝගයක් නැහැ. ලකුණු සම්බන්ධව ඔබ කිව්වත් වගේ තරමක් මේ ප්‍රතිවාදීන් ඉදිරියේ මෙහෙම හිනාවීමත් සමහරක් විට ප්‍රතිවාදීන්ට ප්‍රශ්නයක්. ඔවුන් එහිදීත් කල්පනා කරනවා ඇති ඔවුන් මේ ඉන්න සැහැල්ලුව අපට කරන මදි පුංචි ගමන්ද කියලා. ඒ නිසා වෙන්නේ යත් ඉත හොඳ දෙයක් ක්‍රීඩාවේ. හැඩයි පහර එක්ස්ට්‍රා කවර් කලාපයේ දෙසින් එල්ල කරන්නේ 4 සීමාව කරා පන්දු යනවා. නමුත් ඊට මත්තෙන් තව හොඳ පන්දු රැකීමක්. ලකුණු දෙකක් ලැබෙනවා. තව හොඳින් පෙර පාදයට පැමිණි අයවර. කලිදු ලකුණු 9ක් ලබාගෙන තිබෙනවා පන්දු 12කදී. ඔහු සතුව තමයි දැන් වගකීම එන්නම තිබෙන්නේ. චාරුක අනිත්න්තේ මේ වගකීම අඩුතරමේ පන්දු වාර 20ක් පමණ ක්‍රීඩා කරන්න හැකියාව ලැබුණොත් පන්දු වාර 15ක් පමණ සෑහෙන ප්‍රබල තරගයක් දීමේ හැකියාව තිබෙනවා. තමුන්ගේ ස්ථානගතය තුළම සිරවී සිටින්නට බැහැ පිටිකරුවන්ට අන්ත මාරු කරගත යුතුයි. පහරවල් වලට යා යුතුයි. ඒ වගේම කඩුල්ලත් රැකගෙන ක්‍රීඩා කළ යුතුයි. ඒ වාර පිටින්නට සෑහෙන පිටින් ලැබුණු පන්දුව හොඳින් තල්ලු කර හරිනවා. හොඳ පන්දු රැකීමක්. හොඳ පන්දු රැකීමක්. නමුත් තෙවන විනිශ්චයකරුගේ සහාය ලබාගත යුතු තියෙන අවස්ථාවක් ඒ තත්ත්වයේ තිබුණා ජාත්‍යන්තර තරගයේ. ඉතාම හොඳ පන්දු රැකීමක්. නැවත බාර දීම තරමක් කඩු රකින්නට ඈතයි. ඒ නිසාවෙන් තවත් ලකුණක් ලැබෙනවා. බලමු මේ පුනරූපණය. ස්ථානගත කිරීම ඉතාම සාර්ථකයි. 4 සීමාව ආසන්නයට පන්දු යනවා. ඉතාම හොඳ පන්දු රැකීමක්. ඉතාම හොඳ පන්දු රැකීමක්. ආයේ ශෂිමල් වී යුතුයි. වගේම papare.com කැමරා ශිල්පියාටත් අප නිසි ගෞරවය ලබා දිය යුතුයි. හොඳ රූපරාමුවක් අපට ලබා දුන්නේ. දැන් මලියදේව පිටිකරුවන් කළ යුතු වන්නේ පන්දුවාරයෙන් පන්දුවාරයට මේ තරගය පිළිබඳව සැලසුම් සැදීම. මේ පන්දුවාරයේ කෙසේද ක්‍රීඩා කරන්නේ ඉන්න අනතුරු පන්දුවාරයට මුහුණ දෙන්නේ කෙසේද කියලා. පන්දුවාර 20ක් ගැන සිතනට වඩා පන්දුවාරයෙන් පන්දුවාරය සිත යුතු වෙනවා. හොඳ පන්දුවක් පිටපරයා නැවතත් කඩුළු රකින්නා වෙතට මෙවැනි පන්දු කිහිපයක්ම අප දුටුවා පෙර පන්දුවාර කිහිපයේදී. ඒ පන්දුවාරය අවසන් කරන්නේ ටෙහාන්. ලකුණු 171යි කඩුළු 7යි මලියදේව විද්‍යාලය.
දැන් අසංක දැන් බොහෝ පුහුණුකරුවන් මෙවැනි අවස්ථාවේදී ඔවුන් මේ ක්‍රීඩකයන්ට යවන පණිවිඩ තමයි පන්දු වාරයක් ක්‍රීඩා කරන්නේ කෙසේද කියලා ඔවුන් සැලසුම් සකස් කරනවා. ඒ වගේම පන්දු ගණන් කරනවා. දැන් මේ පන්දු වාරේ පළමු පන්දුව දෙවෙනි පන්දුවට මුහුණ දුන්න. දැන් පන්දු තවත් 4ක් තිබෙනවා. ඊට පස්සේ පන්දු 3ක් තිබෙනවා. ඒ වගේ තමන්ගේ මනස හදා ගන්නවා තරගය තුලම. ඒ අනුව පන්දු 6ට මුහුණ දීලා ඔවුන් තරගය බේරා ගන්න උත්සාහ කර යුතුයි. තවත් පන්දු වාර 15ක් 17ක් ප්‍රමාණයක් තිබෙන. ඒ නිසා වෙන ඔවුන් සැලසුමක් ක්‍රියාත්මක වැරදි පහරකට යන්නේ. අවශ්‍යතාවය තිබෙන්නේ කඩුලේ රැඳී සිටින. නමුත් තෝරා බේරා ගැනීම තරමක් දුර්වලයි. ඔව් තරමක් අවදානම් පහරක් ලබාගත නොයුතු අවදානමක් කියන්නට පුළුවන් මෙවැනි අවස්ථාවකදී. කලින්දුගේ කඩුල්ල විශේෂයෙන්ම ඊටම තීරණාත්මකයි මේ තරගයේදී. ඔහුගේ සුපුරුදු පහරක් විය යුතුයි. ඒ පහර ඉහළින්ම ඇදී යනවා. ඩීප් ස්ක්වයර් ලෙග් වෙතින් 6 පහරක් ලෙස විනිසුරු සංඥා කරනවා. 6 පහරක් වශයෙන් හරියට එල්ල කළාම අලංකාර පහරක්. ඒ වගේම ශක්ති නම් ඒ පහර එල්ල කිරීම පිළිබඳව එතරම් ඔහු කැමති එවැනි පහර එල්ල කරන්නට. ඔහුට ප්‍රශ්නයක් නැහැ. නමුත් තවත් පන්දු කිහිපයක් බොහෝ විට යොමු කරાવી තවත් එල්ල කරන්න කියලා. ඒ හිම් ප්‍රෝචනය ලබා ගන්න තමයි ශක්ති බොහෝ විට සැලසුම් කරනවා ඇත්තේ. නැවතත් ස්විප් පහර ඉහළින් පන්දු ඇදී යන්නේ. උඩ පන්දුවක් වශයෙන් රැක ගන්නවා කමිල. ඔබ කිව්වත් වගේ ඒ උපක්‍රමය සාර්ථකයි. ඒ තමයි පන්දුයානන්ගේ මනසේ ඇදී තිබෙන්නේ. ඔබ කැමති පහර මේක. ඔබ එල්ල කරා ලකුණු 6ක්. දැන් මීලක පන්දුවත් මං එල්ල කරන්නම් මෙතෙන්ට. ඔබ එල්ල කරන්න 6 පහරක්. ඒ වැරදි ගිය තැන උඩ පන්දුවක් ලෙසින් තමන්ගේ කඩුල්ල ලබා ගන්න. ඒ අනුව ඒ අවදානම ලබාගෙන එල්ල කරපු පහරේදී 8 වන කඩුල්ල දැවි යනවා මලියදේව කණ්ඩායමේ. තරමක් ඉහළට පන්දුව වදින්නේ. ක්‍රීඩකයෙක් රඳවා සිටියා. මිඩ්විකට් සහ ස්කෝලේ කලාපය අතර පහසු උඩ පන්දුවක්. ඒ අනුව 8 වන කඩුල්ලයි දැවි යන්නේ. සැලසුම ක්‍රියාත්මක කිරීම ඉතා හොඳින් සිදු කරනවා. ශක්ති 7 වන කඩුල්ල ලබා ගන්නේ කළුදු රන්මාල් දැවි යන පිතිකරුවා ලකුණු 18කට. දැන් 177යි කඩුළු 8කට. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. අටවැනි කඩුල්ලේ දැවියාමයි අප දුටුවේ පෙර පන්දුවේදී මලියදේව විද්‍යාලය අනතුරට කැමැත්තෙන් ළඟා වෙනවද කියලා පොඩි සැකයකුත් තිබෙනවා. ඔවුන් රැකිය යුතු අවස්ථාවක ඔවුන් පහරවල් එල්ල කරමින් අනවශ්‍ය අවදානම් ලබා ගන්නට උත්සාහ කළේ. ඉතින් අටවැනි කඩුල්ලේ දැවී ගියේ සකිදු නවක පිතිකරු ලෙස පිටියට සකිදු විජේරත්න. දැන් දෙදෙනාම නවක පිතිකරුවන්. දෙදෙනාම මේ තරගයේ තුල මුල් පෙළ පිතිකරුවන් සියල්ල සහ මැද පෙළ පිතිකරුවන් දැවී ගොස් තිබෙන්නේ. දැන් පන්දු යවන්නන් සිටින්නේ. සකිදු පෙර තරගයේදී ලකුණු 9ක් ලබා ගත්තා. මේ ඒ දැවියාම පළමු දැවියාම සකිදුගේ කඩුළු දවා ගැනීම කඩුළු 7 මේ දෙවන කඩුල්ල. තුන්වන කඩුල්ල. තහවද උඩ පන්දු රැකීමක් ෆෝර්ඩ් ෂෝට් ලෙක් කලාපයේ සිට පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුනා. දැඩි දගකැවීමක් සහිතව යොමු කළ පන්දුවට මේ ඔහුගේ 6 වන කඩුල්ල මේ අවසන් කඩුල්ල තාගනා වටිනා ජයග්‍රහී පන්දු යැවීමක් ශක්ති කණ්ඩායම වෙනුවෙන් ලකුණු 58කට දැන් කඩලු 7ක් පන්දු අර 16 පන්දු 4ක් ක්‍රියාත්මක කිරීමෙන් අනතුරු ඉනි මේ පළමු පන්දු අරත් ඔහු විසින් තමයි යවුන් ලැබුවේ. ඔහු ආරම්භයේදී යම්කිසි විදියකට ඉලක්කය සහ පත්‍යය සොයා ගැනීම යම්කිසි ගැටලුවක සිටියා. නමුත් නිසි ස්ථානය හඳුනා ගැනීමෙන් පස්සේ කිසිදු අවස්ථාවක් ලැබුණේ නැහැ මලියදේව පිතිකරුවන්ට. විශේෂයෙන් ලකුණු රැස් කළත් හැකියාවක් ලැබුණේ නැහැ ඔහුට අභියෝගයක් වෙන්න.
පැමිණි විගස පන්දුව පොයින්ට්ස් සහ කව කලාපය අතරින් යොමු කරද්දී ලකුණු දෙකක් ලබා ගන්නවා. තවත් කඩලු දෙකක් ඉතිරිව තිබෙනවා. මේ කඩලු දෙකම ලබා ගතහොත් ශක්ති කඩලු 9ක් ලබා ගන්නවා මේ ඉනිමි. විශේෂ සන්ධිස්ථානයක් වේවි ඔහුගේ ක්‍රිකට් ජීවිතය තුළ, පාසල් ක්‍රිකට් ජීවිතය තුළ. එහෙම වුණාම අර කඩුල්ල ලබාගත් එක්කෙනා පිළිබඳව තමයි ඔහු සිතන්නේ. විපුලුමක් සහිතව ඒවර පන්දුව දග කැවුනේ. තාම හොඳ පන්දුවක් 47 වන පන්දුවාරයේ නිමව සටහන් වද්දී මලියදේව කණ්ඩායම පරාජය අභියසට පැමිණ තිබෙනවා 179 කඩලු 8කට. So Tehan Pereira will continue from the pavilion end for Ananda College. Things have changed quite a lot since we were in the combox, Michael, previously. 8 down now, Maliyadewa College in dire straits. So our good friends being able to take 3 wickets. Was it 3 or 4? 3. And Maliyadewa College, please sort it out with the Sinhalese commentators. We have nothing to do with this. It's not our responsibility. Nicely driven there to the fielder. It's a close call for run out. I think run out is the last thing Maliyadewa College wants at the moment. Just 2 more wickets in hand. Quite a lot of overs to bat also. This is the 80th over of the day, so I'm sure we'll have the water break after this. That flew past the outside edge. Well, that was uppish. The point was deep. Goes to the boundary. I'm sure we'll have the water break and then the 15 mandatory overs will start after that. So Ananda needs 2 wickets more. Gully would have probably been able to hold on to that, but unfortunately for Ananda College, they had only 2 slips placed for Tehan Pereira. Even the point fielder is pretty deep. Now shadowing what he should have done basically, is to leave the ball. You can't expect a lot from these low order batters. They are more specialized bowlers. Charuka Herath and Sakindu Vijayaratna. But 90% of the time, Adil, when it comes to these close finishers, it's your bowlers that have to bat the side into safety. Because if the batsmen were there, it's not going to come to this. It would have been 100%. just 4 down or something, and they would have been just batting the overs. But the interesting part is because your batsmen are out, your bowlers have to come and chip in. So now the defensive skills will be tested. Defensive skills of the bowlers. Suddenly the Ananda camp looks rejuvenated. So many fielders chirping around the batsman. The short leg fielder is definitely having a word or two. Even the wicket keeper, he is not quiet. Well, they just need 2 wickets, so they're going to be full of cheer. So just 2 wickets for a win, for the first win of the season. And also credit to Tehan Pereira and Shakti Udara. I think
after tea, they struggled to pick up wickets even though Shakti was bowling well, because there was lack of support from the other end, and once Tehan was reintroduced, he has been able to bring in some discipline to this bowling effort from Ananda College, hence helping Shakti Udara do his work, just continue his wicket taking. He has picked up 7 wickets so far, impressive figures. That was a beautiful delivery there, not knowing whether to play or leave, but all ends well. Maliyadewa still 183 for 8 after 48. Be up to date with it all. Let us capture your milestone. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So probably they'll sneak in one more over before the water break. That is dangerous. That is Udara, but still was threatening enough for Charuka Herath to create some oohs and ahs around the bat. A long spell. 17 overs, he picked up 7 wickets. That's pretty good. Once again, very close to the outside edge of Charuka. He's living dangerously here. Not knowing whether to play or not. This time he connects it well, but the bowler, then might as well take him on and just see that end off. I think Sakindu, being a right-hander, might not probably fancy facing the left-arm spinner. Managed to sneak that one past for a single. Looking for the second. That's something that they don't need to do. Runs doesn't matter at all at the moment for Maliyadewa College. It's just the number of overs remaining. That ends over number 49. Maliyadewa 184 for 8. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So Ayesh Shashimal is back. A change of ends for him. Tehan Pereira given a rest after a quite long spell, which he did very well, even though he didn't pick up any wickets. He did assist Shakti Udara very well with some tight bowling. Now is the chance for Ayesh Shashimal to resurrect himself from the first spell after tea, which he didn't do well. So incidentally, the commentary overs have started. First over was bowled at 4-7. So this is the second over, so up to 5-7 is a must. So looking at about 15, I think maybe the spinner coming on from this end also. Maybe that they can bowl about 20 overs within the hour. So as we expected, Tehan's previous over
was the last over before the start of the mandatory overs. It's just that they didn't take a break before that. Maybe at the fall of the wicket they would have taken a water break, so they would have not wanted another break. End of another over. That was a very quick over from Ayesha Shimal. 183 for 8. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Shakti Udara coming for his 19th over. Lofted over the covers. And that will be the first boundary for Charuka Herath. Beautifully played. Because in the slot for him, good connection for a number 9 batsman. Quite impressive. Well, and safe shot. All the fielders are on the bat. Can get some free runs. But he has to be careful that tossed up delivery can turn, go through his gate. So he'll have to be a bit careful. I'm sure Shakti won't mind those shots being played. I think he'll want the batsman to play more shots. And once again, a similar shot this time. Might go all the way for a 6. And yes, it does. More runs for Charuka Herath. More power from the number 9 left-hander. He's not a very big man. Packs a very good punch. But I don't think Shakti needs to worry about this. Knows that something is coming. A slight miss hit. A misjudge gets him through the gate. Change of angles from Shakti. Change of field as well. Extra field brought towards the leg side. In fact, the silly mid-off field has been moved to silly mid-on. I would have kept bowling on that same line, asking him to go after me. You're not at any risk of losing this match. Just one miss hit, that's straight to the fielder's end. So Ananda playing a bit safe. Is it necessary? It's all up to the bowler here to decide what he wants to do. Taken 7 wickets, so he doesn't want to go for too many runs. That ends a very good over for Maliyadewa College. Picked up two good boundaries. 196 for 8 after 51 overs. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So Ayesh to continue. Oh. Could have ended up getting a wicket, or he could have killed him.
That was very nasty. Not something you would like if you are a silly mid-off fielder. Was straight into him. You can see that from this angle. I think it was off his hands. Well, if it was into his stomach, might have stayed there. Lucky for Charuka. And there it goes. Very good follow-up delivery from Ayesh Shashimal. After a juicy full toss, he bowls a peach and gets the wicket of Charuka Herath. Another wicket for the Ananda opener, Nushal Dharmaratne. Second wicket for Ayesh Shashimal. And that piece of fielding, even though it was involuntary, played a part in this wicket. If it had gone past him, Charuka Herath would have got off strike. And it would have made Ayesh Shashimal bowl at the right hander. Correct. I think that's what he was trying to do. But in the previous delivery, it was just touch full. But finally, all is well that ends well. Charuka gone for 14. Ananda College just 1 wicket away from winning this game. Hasindu Ruwanpura is the new batsman. So the two left-arm spinners for Maliyadewa College are out in the middle, battling out to save this game. Hasindu Ruwanpura and Sakindu Vijayaratne up against the two left-arm spinners of Ananda College, Ayesh Shashimal and Shakti Udara. Beautifully bowled there. That 1 wicket can make a big difference in the bowler's attitude. Still he's up, he's walking back faster than he was walking before. Keen to get on with it, wanting to finish it in this over. Could this be it? Well, there are no fielders in the area, so quite an interesting choice of shot selection from Hasindu Ruwanpura. I don't think he's here to hang out. He's just here to play some shots. He's going to have some fun. Why not? Game is already gone, but could still fight for it. Well, it's not impossible. Just bet out. Just a best of 4 in this season. That's today, I think. 4 not out. Not today's Not record. today? So That's he needs from to a get previous one game. more to better his previous record. He was on 4 not out. Man on a mission. That was a solid defense. So he has both gears, Hasindu Ruwanpura. Interesting to see what he unfolds in the coming overs. Maliyadewa College 200 for 9 after 52. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Interestingly, taking a single of the delivery, of the first delivery, exposing the number 11. A no ball as well. Sakindu is confident in Hasindu. How is it that Sakindu needs to stay not out? You face it, mate. You face the music on that side. So interesting battle between 4 left-arm spinners. 2 batting, 2 bowling.
too many left-arm spinners in Sri Lanka right now, isn't it, Michael? Very hard to find a quality off spinner, right-arm off spinner. Well, we never saw one in the Ananda bowling lineup. Solid defense from Hasindu Ruwanpura once again. Sakindu trusting Hasindu's defense How than his defense. How long can he stay is the question. Very well played there again. So this is the 5th mandatory over. Play can go until 5-7 if the overs are not bowled. Would you bring one or two more close-in fielders, Michael, Fine? Well, I think they've got almost everyone in and around the area. I mean, maybe like a short extra or something if the drive, a short mid, so that if he comes out and just tries to nudge it to push it. Okay, so coming, then this is a good move coming over the wicket. That was quick and flutter from Shakti Udara. Not an easy chance for the slip fielder. Very tough ask. That would have been a brilliant take if he had taken that. It was falling short. Lucky got his boot and didn't go for any runs. So Hasindu survives. Now it's up to Sakindu to face Ayesh from the other end. Maliyadewa 202 for 9 after 53. Facing Ayesh Ashimal. Ananda needing just one wicket. Who is going to be the lucky bowler to get this wicket? Oh, almost yoked himself there. So Maliyadewa is short and easily pulled away for a boundary. Not the best of deliveries from Ayesh Ashimal. Maybe he tried a Chinaman. But still, yeah, he tried the Chinaman, but still that short delivery is coming in. That's foolish. Couldn't put that away. Good time for the two batsmen to get some free runs. When it's hit in the air, there are no fielders in the area. They're mainly waiting for the defensive shot to get the catch. And also, Ayesh have an in-out field, some close and some on the line, so that you try to go for the shots, you get stuck. You were trying to say something about Ayesh. Yeah, so Ayesh was good in the previous over. Suddenly, trying some fancy stuff. Was hit for a boundary in the previous occasion, trying Chinaman this time. That was a very good slog. Taking the bowler from the offside. So 2 boundaries in the over for Sakindu. He moves on to 14, probably his highest score in the season. Maliyadewa 210 for 9. At 20 overs now, 7 for, but Hasindu has been defending well, putting his bat in front of his pads, make sure that he doesn't get trapped on the pads. Apart from that first ball shot which he played for a boundary, he has been quite solid. He's making sure that he doesn't get hit on the pads.
The field is going to come into play very soon. As long as it doesn't push it hard. Drops a dead back. That's a bit dangerous. Going on the back foot. But he's watching the ball closely. But he's living dangerously. Playing the spinner on the back foot is never safe. Siddhadasa at Moratua. Iyagama Mahinda Rajapaksa ක්‍රීඩාංගණය. Kilakku Mahana. Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City Atugal Puravara. Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Ansa Jayasingh is back into the attack, replacing Ayesh Shashimal from the pavilion end. Now the batsman has to get used to the ball turning the other way. Oh well, it's the same thing, the left arm turning it away from them. Got no right arm off spin Ananda college. We've been saying this all throughout. Just to make a difference in thinking. Ansa Jayasingh 6.2 overs, giving away 32 runs, no wickets this innings. No ball again. Quite a lot of no balls in this innings. This is the 7th no ball. I think this is the 3rd or 2nd that Ansa has bowled. Another no ball, back-to-back no balls from Ansa Jayasingh. I was wondering whether we were watching the replay there. Yes, the replay. Was that the first one or the second one? The replay. I think the second one, the second replay that we saw was of the second no ball. So 9 no balls so far. Hansaj probably bowled 3 of them. Nethma Samaraveera bowled quite a few. Not a good sign for Ananda College going forward. 9 no balls in 5.3 overs. Oh, that's better line, making them play. Wonder if he can bowl a googly, just to fox the batsman a bit. Hansaja is a batting all-round, I guess, so doubt whether he has that skill. That's a very basic variation every leg spinner has. We haven't seen him bowl it yet. Oh, fastish, flattish. That's the end of another over. 56 gone. 212 for 9. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මලියදේව විද්‍යාලය ලකුණු 212යි කඩලු 9යි. තවත් එක් කඩුල්ලක් පමණ අවශ්‍ය වන්නේ ආනන්ද විද්‍යාලයට මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා. ශක්ති උදාර සුපිරි ගණයේ පන්දු යැවීමක් ක්‍රියාත්මක කරමින් සිටින්නේ ලකුණු 75යි කඩලු 7යි. ඔහු මේ තරගයේ කඩලු 10ක් දවාගෙන තිබෙනවා කමිල. ඉතාම හොඳ පන්දු යැවීමක්. ඒ වගේම තවමත් මලියදේව කණ්ඩායමට අවස්ථාව තිබෙනවා තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කර ගන්නට. මේ යවන්නේ අනිවාර්ය යැවිය යුතු පන්දුවාර 15 නම් වන පන්දුවාරය. ඒ වගේම සවස් 5 වනතුරු තරගයේ ක්‍රියාත්මක වෙන නියමිතයි. ඒ නිසාවෙන් තවත් හරියටම මිනිත්තු 28ක් තිබෙනවා. ඒ හැර තවත් පන්දුවාර 7ක් තිබෙනවා මේ පන්දුවාරයේ ඇතුළු. ඒ වගේම කමිල දැන් ශක්ති තවත් කඩුල්ලක් හිමි වුණොත් ඔහුට කඩලු 8ක දශකමක් දැක්වීමට හැකියාව තිබෙනවා. මෙවැනිම ආකාරයේ දශකමක් දැක්වුවා ඒ ශශිමා ධර්මරාජ විද්‍යාලයට එරෙහිව තරගයේදී ඔහුත් එක් ඉනිමක් තුල කඩලු 8ක දශකමක් දැක්වුවා. ඉතින් ආනන්ද විද්‍යාලයේ දඟපන්දු යවන්නන්ට මේ තරඟ කාල සමය ඉතාමත් හොඳ තරඟ කාල සමයක් බවට තමයි පෙනෙන්නට තිබෙන්නේ. ටෙහාන් පෙරේරා පළවෙනිමේදී සුපිරි කඩලු 5ක් දවා ගත්තා. ආනන්ද විද්‍යාලයේ සහ ආනන්ද විද්‍යාලයේ අතර
මහා ක්‍රිකට් තරගයට මේ පන්දු යැවීම තුළ ඔවුන් ලබා ගන්නා විශ්වාසය මහත්සේ ඔවුන්ට වාසියක් වේවි. පසුපාදයට යනවා නිරන්තරයෙන් තරමක් අවදානම්. ස්ලිප් ක්‍රීඩකයින් නැහැ. සියලුම ක්‍රීඩකයින් ඔහුගේ පායින් පෙදෙසේ තමා රඳවා තිබෙන්නේ. එය තරමක් විශේෂයි. පෙරපාදයට පැමිණ ක්‍රීඩා කරනවා නම් නුවන්ට හුරුයි. බලමු. දැන් එක් ස්ලිප් ක්‍රීඩකයෙක් රැඳවා තිබෙනවා. එහි සිටිනවා නායක නෙත්ම කරුණාරත්න. පන්දුවාරයේ අවසන් ලකුණු 212යි කඩලු 9යි. වන පන්දුවාරයේ යැවීමට තමයි සූදානම් මලියදේව දෙවන ඉනිමි. නමුත් දැන් අනිවාර්යෙන් නැවිය යුතු පන්දුවාර 15වින් පන්දුවාර 9ක් යවා අවසන්. තවත් පන්දුවාර 6ක් යැවිය යුතු වෙනවා. ඒ වගේම තරගයේ 5 වනතුරු ක්‍රියාත්මක කළ යුතුයි. 5-7 දක්වා අවස්ථාව තිබෙනවා කමිල. 4-7ට තමයි විනිසුරුන් අවසන් තරග පැය සංඥා කළේ. ඒ පැයක කාල සමය තුළ පන්දුවාර 15ක් ක්‍රියාත්මක කළ යුතුයි මේ පන්දු යවන්න. තවමත් හැකියාව තිබෙනවා ජය පරාජයෙන් තොරව නිම කරමින් මලියදේව ගෞරවය ආරක්ෂා කර ගන්නට. ඒ නිසා වෙන්න ඕන ඉතා හොඳ සටනක් ලබා දෙනවා. මුල් පෙළ පිතිකරුවන් මේ සටන ලබා දුන්නා නම් ඊට වඩා පහසුවෙන් ජය පරාජයෙන් තොරව නිම කරන්න තියෙන තරගයක්. නැවතත් නිපන්දුවක් 10 වන නිපන්දුව සචි. විශේෂයෙන් කමිල මේ ඉනිම දෙක පුරාවටම ආනන්දය පන්දු යවපු ඉනිම දෙක පුරාවටම අපිට වැඩි නිපන්දු ප්‍රමාණයක් දැක ගැනීමට හැකියාවක් ලැබුණා. විශේෂයෙන් නෙත්ම සමරවීර වේග පන්දු යවන ක්‍රීඩකයා දකුණතින් ඔහුගෙන් වැඩි නිපන්දු ප්‍රමාණයක් ලැබුණා මලියදේවයට අමතර ලකුණු ලෙස. මේ ඉනිමේදීත් ලකුණු නිපන්දු 10ක් සමග අතිරේක ලකුණු 17ක් ලබා දී තිබෙනවා ආනන්ද විද්‍යාල පන්දු යවන්න. ඉතින් ඔවුන් ඉදිරියේදී මේ ගැන තවදුරටත් සැලකිලිමත් වන්නේ නම් ඔවුන්ගේ ක්‍රිකට් ක්‍රීඩාව තවදුරටත් වර්ධනය කර ගැනීමට හැකි. දැන් නිකන් හිතන්නකෝ කමිල මේ නිපන්දුවකට යම් ආකාරයෙන් කඩුල්ලක් දැවී ගියොත් ඒ ඉතාමත් අවාසනාවන්ත කාරණයක් ඔවුන්ගේ පැත්තෙන් බලනකොට. හංසජ දැන් සියලු සැලසුම් ක්‍රියාත්මක කරන පන්දුවට ඔවුන් තරමක් සැලසුම් වෙනස් කරමින් දැන් රවුන්ඩ් විකට් දෙසින් පන්දු යවන්නේ පාදක පන්දු යවන්න. තරමක් අර කඩතුළු වී තිබෙන ස්ථානයට පන්දුව දැමුවොත් අසාමාන්‍ය දැකීමකට හැකියාව තිබෙනවා. ආයතවද පන්දුවක් තරමක් යෝගවීමක් සිදු වුණා. නමුත් කෙසේ හෝ අවසන් මොහොතේදී පිට දමා ආරක්ෂාකාරී වෙනවා. ඒවර සකිදු මුල් තරගයේදී ඔවුන් පිට දෙවනවර පන්දුර පහර දීමේ අවස්ථාවෙන් ගලවපු ක්‍රීඩකයා. තාමත් හොඳ දඟ කැවීමක් ඒ අවස්ථාවේදී හංසජගෙන් පන්දුවාරේ අවසන් ලකුණු 213යි කඩලු 9යි. කමිල විශේෂයෙන් මේ සකින්දුගේ ප්‍රතිකාරණය කෙරෙහි මලියදේව විද්‍යාලය ඒ වගේම පුහුණුකරුවන් වැඩි විශ්වාසයක් තබාගෙන තිබෙනවා. ඊයේ දිනේදීත් ඔහු මෙවැනි ආකාරයේ ප්‍රතිකාරණයකට තමයි නිරත වුණේ. විශේෂයෙන් පිට දෙවතාවක් පන්දුවට පහර දීමේ අවස්ථාවෙන් මලියදේවේ බේරගත්තා. පැහැදිලිවම ඔහු තමයි එම අවස්ථාවෙන් ඔවුන් ගලවා ගත්තේ. ඒ නිසා දැන් ඔහුට ඊට වඩා ලොකු කාර්යභාරයක් තිබෙනවා ඉටු කරන්නට. හරියටම තවත් පන්දුවාර 5ක් හෝ මේ කාල සමය නිම කරමින් තරගයේ ජය පරාජයෙන් තොරව නිම කර ගැනීමේ ඔහු සතුව තමයි ලොකු වගකීමක් තිබෙන්නේ. ටිහාන් කදවා තිබෙනවා පන්දුවේ වෙනසක් සිදු කරමින්. ඔව් ටිහාන් මේ ක්‍රියාත්මක කරන්නේ ඔහුගේ 10 වන පන්දුවාරේ. ඉතින් තවත් එක් කඩුල්ලක් පමණ අවශ්‍ය වන්නේ ආනන්දයට මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා. විශේෂයෙන් පසුගිය වසර 3ක 4ක කාලය අතරතුර මේ මලියදේව ආනන්ද සාම්ප්‍රදායික තරඟ සියල්ලම ජය පරාජයෙන් තොරව අවසන් වුණු තරඟ බවට පත් වී තිබෙනවා. ඉතින් දැන් මෙවර
ආනන්ද විද්‍යාලයට වැඩි අවස්ථාවක් තිබෙනවා මේ තරගය ඔවුන්ගේ විද්‍යාලයට ජයග්‍රහණයක් නතු කරගනිමින් අවසන් කර ගැනීමට බලමු. අපි තරගය කෙසේ අවසන් වෙයිද කියලා. ස්ලිට් ක්‍රීඩකයන් සිව් දෙනෙක් රඳවා තිබෙනවා මේ අවස්ථාවේදී ටෙහන්. ඒ වගේම හසිදු නිරන්තරයෙන් මේ පසුපාදයට ගමන් කිරීම එතරම් නුවණට හුරු නැහැ. විශේෂයෙන් පන්දුව ලෝවීමක් සිදු වෙනවා. පන්දුව යටින් පැමිණෙන ටිහන්ගේ පන්දු පුළුවන් නම් සීමාවෙන් ඉදිරියට මදා පැමිණලා පන්දුර පහර දෙනවා නම් තරමක් ගැලවීමක් තිබෙනවා. ඒ නිසා වෙන්න එයත් පිතිකරුවෙක් ලෙසින් අනිතාන්තයේ සකිදු දකින්නවා නම් උදව් කරන්නට පුළුවන්. නැවතත් පසුපාදයට ගියේ ලොකු අවධානමක් ලබා ගන්නවා. දැන් පන්දු 3කට ඔහු ක්‍රීඩා කළේ පසුපාදයෙන්. ඉතිරි පන්දු 3 ටෙහාන් යම් උපක්‍රමයක් යෙදීමට වැඩි අවස්ථාවක් තිබේ. මෙවැනි ආකාරයෙන් පන්දු වීමක් සිදු කරා ශක්ති උදාර පිතිකරුවව පසුපාදයෙන් ක්‍රීඩා කෙරෙව්වා. එක් පන්දුවාරයක පිට පන්දු 4ක්. ඉන් අනතුරුව ඔහු ඔහුගේ පන්දුවට ඉදිරිපාදයට කැඳවීමට අවස්ථාව ලබා දුන්නා. ඒ අවස්ථාවේදී පිතිකරුවා දැවී ගියා. බලමු මේ අවස්ථාවේදී ටෙහාන් කෙසේ ක්‍රියාත්මක වෙයිද කියලා. දෙපිලටම තාම හොඳ අවස්ථාවක් තිබෙනවා ජයග්‍රහණය ලබා ගන්න නම් මලියදේව කණ්ඩායම. තරගයේ ජය පරාජයෙන් තොරව නිම කර ගන්නට මලියදේව කණ්ඩායමට ආනන්ද කණ්ඩායමට ජයග්‍රහණය අනිවාර්යයෙන් ලබා ගන්න හැකියාව තිබෙන කඩුල්ලක් ලබා ගතොත් ඔවුන් මේ තරගයේ පරාජයට පත්වන්න කිසිම හේතුවක් නැහැ. නමුත් ජය පරාජයෙන් තොරව නිම කර ගැනීමත් ජයග්‍රහණයක් මේ වන විට මලියදේව කණ්ඩායමට. වේගය අඩාලකමින් යව පන්දුව ඉස්කාලේ කලාපයේ දෙසට යොමු කරනවා. 1 ලකුණකට පමණක් සීමා වෙනවා. සකිදුව කැමැත්තක් දක්වන්නේ නැහැ දෙවන ලකුණ ලබා ගන්නට. නමුත් මාසිටියා නම් අන්තේ අවසන් පන්දුවත් ඔහුට මුහුණ දෙන්නට දී ඊළඟ පන්දුවාරයේ සම්පූර්ණයෙන් Taman පන්දුවට පහර දෙනවා. නමුත් ඔහුගේ අදහස වෙනස් සකිදුගේ. මීට පෙර පන්දුවේදී ඔවුන් දෙදෙනා යම් කතා බහක නිරත වුණා. යම් සැලසුමක් ඇති ඔවුන් දෙදෙනා සතුවත් මේ ආනන්ද පීඩනය මැඩපවත්වා ගන්නට. ඒ වගේම කමිල මලියදේව විද්‍යාලයේ මෙවර තරඟ වාරය තුල එකදු සාම්ප්‍රදායික දෙදින තරඟයක් හෝ පරාජය වීත් නැහැ, ජයග්‍රහණය කරත් නැහැ. නමුත් ආනන්ද විද්‍යාලය මහනුවර ත්‍රිත්ව විද්‍යාලයට එරෙහිව දෙවන දෙදින තරඟයක් පරාජයටපත් වී තිබෙනවා. ඉතින් ඒ පරාජය නැත්නම් ඒ පරාජයේ අවමානය වළක්වා ගන්න මේ තරඟ ජයග්‍රහණය උන්ට ලබා ගැනීමට හැකි වුණොත් එය විශාල ජයග්‍රහණයක්. පන්දුවාර 59ක් අවසන් ලකුණු 214යි කඩලු 9. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. කමිල මේ පිතිකරුවන් දෙදෙනා වැඩි විශ්වාසයක් තබාගෙන තිබෙනවා. දෝ සැකයක් තිබෙනවා ඔවුන්ගේ පිතිකරන දස්කම් ගැන. එයත් දෙතරම් හොඳ නැහැ. යම් විශ්වාසයක් තබා ගැනීම අවශ්‍යයි. නමුත් විශ්වාසය වැඩි වුණාමත් එය ගැටලුවක් වන්නට පුළුවන්. මේ අවස්ථාවේදී සකිදු තමයි ස්ථාවරත්වය රැකගෙන සිටින පිතිකරුවා. නමුත් දැන් පන්දුවට පහර දෙන්නේ හසිදු ශක්තියට එරෙහිව. පන්දු 28කට මුහුණ දී තිබෙනවා හසිදු. ඒ වගේම සකිදු පන්දු 36කට මුහුණ දී තිබෙනවා. මේ පරාජයෙන් ගලවා ගන්නට සෑහෙන සටනක ක්‍රීඩකයන් දෙදෙනාම පසුපාදයට යනවා. පන්දුව ස්ථානගත කරනවා. ෂෝට් ෆයිනල් එක කලාපයේ දෙසින් පළමු ලකුණු වේගයෙන් දෙවන්න කරා යනවා පහසුවෙන්. නමුත් ලකුණු දෙකක් කරා දිව ගියා. සකිදුව තමන්ගේ අන්තය ලබා ගත්තේ නැහැ. හසිදු සහ සකිදු වමත් දඟ පන්දුව යන සුසංයෝගී මලියදේවේ දැන් පිතිකරණය වෙනුවෙන් තමයි මේ තනතිරු එනදී සිටින්නේ. මලියදේව ගෞරවය ආරක්ෂා කර ගැනීම සඳහා කෙසේ හෝ මේ කඩුල්ල රැක ගැනීම දිනයේ අවසානයේතෙක් මේ කඩුල්ල රැක ගැනීම මොවුන් දෙදෙනාගේ විශාල වගකීමක් බවට පත් වී තිබෙනවා. සෑහෙන ආසන්න අවස්ථාවක් මේ පසුපාදයට යෑම. සෑහෙන ලොකු අවධානමක් ලබා ගැනීමක් පිතිකරුවෙක් සම්පූර්ණයෙන් කඩුල්ල ආවරණය කරමින් පිට ඉදිරියට දමන්නේ.
උඩ පන්දුවක් දෑවී යනවා. ජයග්‍රහණය ලබා ගන්නවා. දැන් ආනන්ද විද්‍යාල කණ්ඩායම විශිෂ්ට ජයග්‍රහණයක් ආනන්ද විද්‍යාල ක්‍රීඩා පිටියේදී මලියදේව කණ්ඩායම පරාජයට පත් කරමින්. ඒ අනුව ආනන්ද විද්‍යාලයේ ලකුණු 152ක දැවැන්ත ජයග්‍රහණයක් ලබා ගන්නවා කුරුණෑගල මලියදේව විද්‍යාලයට එරෙහිව. මේ බලන්නේ පන්දුව. තාමත් සෑහෙන නිපුණුමක් සහිත දගහැවීමක් තිබූ පන්දුව. ලකුණු 152ක දැවැන්ත ජයග්‍රහණයක්. කෙසේ නමුත් හසිදු පිටියෙන් ඉවතට ඒත් සමගින් ආනන්දය සතු වෙනවා මේ තරඟ ජයග්‍රහණය. දැන් ආනන්ද විද්‍යාලය මෙවර තරඟ වාරය තුල දෙදින සාම්ප්‍රදායික තරඟයක් පරාජයට පත් වී තිබෙනවා. ඒත් සමගින් මේ තරඟය ඔවුන් ජයග්‍රහණය කරනවා. එය ඉතාමත් හොඳයි ඔවුන්ගේ ඉදිරි ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන්. මලියදේව විද්‍යාලය පැත්තෙන් අරගෙන බැලුවම ඔවුන් මෙවර තරඟ වාරය තුල පරාජයට පත් වෙන එකම සහ පළමු දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරඟය. ශක්තිය අවසානයේදී තමන්ගේ ඉහළම පන්දුවේම වාර්තා කරනවා. ඔහුගේ තරග වාර ඉතිහාසය තුල කඩලු 8ක් ලබා ගැනීම ලකුණු 77කදී සම්පූර්ණයෙන්ම දෙවනිනිම මලියදේව කණ්ඩායම විනාශ කර පන්දු යවන ශක්තිය උදාර. ඒ වගේම මේ කඩුල්ල දවියනන මතෙන් අපි කතා කරමින් සිටියා සචින් එක ලකුණක් ලබාගෙන සකිදු ඉතා හොඳින් පන්දුට පහර දෙන පිටකට අවස්ථාව ලබා දුන්නා නම් වඩා හොඳයි කියලා. නමුත් කතා කරන්න තිබුණේ පන්දු දෙකක් පමණයි ඉන්න අනතුරු ඔහු දැවි ගියා. අපි ඒ ගැන කතා කරමින් සිටියා කමල විශේෂයෙන් සකිදු තමයි පිටියේ ස්ථාවරත්වය පෙන්눔 කරමින් සිටි පිත්කරුවා. නමුත් ඔහු අවසන් පන්දුවාරයේදී ඒ සැලසුම තරමක් දුරට වෙනස් කරගත්තා. හසිදුට අවස්ථාව ලබා දුන්නා පන්දුවට පහර දීම සඳහා. නමුත් හසිදුට ඔහුගේ කඩුල්ල රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ක්‍රිකට් ක්‍රීඩාව අවිනිශ්චිතයි. මෙවැනි දේවල් සිදුවීමට ඕනෑම වෙලාවක හැකියාව තිබෙනවා. මේ මලියදේව දෙවන ඉනිමේ ලකුණු සටහන ජයමින් මුතුකුමාරන් සහ අමේෂ් තෙන්නකෝන් ඔවුන්ගේ ඉනිම ආරම්භ කළා. ඔවුන් දෙදෙනාම සාර්ථක ආරම්භයක් ලබා ගත්තා. අමේෂ් ලකුණු 34යි, ජයමින් ලකුණු 25යි. ඉන් අනතුරුව මතිෂ් ලකුණු නොලබාම පිටියෙන් නිවත්ව ගියා. පසුදු ලකුණු ලබා ගැනීමට පසුදුටත් හැකියාවක් ලැබුණේ නැහැ. රිෂි අධිෂ්ඨාන් ලකුණු 22ක් ලබා ගත්තා. මතිෂගේ සහෝදරයා ගයන වීරසිංහ ලකුණු 31ක් ලබා ගත්තා. චමත් සහ අමේෂ් හැරෙන්නට අනෙක් පිතිකරුවන්ට ලොකු දස්කම් අතරට එන්නට හැකියාවක් ලැබුණේ නැහැ. චමත් ලකුණු 34යි, අමේෂ් ලකුණු 34යි. අවසානයේදී ආනන්ද විද්‍යාලය මේ තරගය ලකුණු 152කින් ජයග්‍රහණය කරා. මලියදේව විද්‍යාල ඉනිම ලකුණු 216කට සීමා කරමින් අතිරේක ලකුණු 17ක් ලබා දුන්නා ආනන්ද විද්‍යාලය. මේ ආනන්ද විද්‍යාලයේ පන්දු යැවීමේ දත්තය. ශක්ති තමයි එහි පෙරමුණ ගත්තේ. සම්පූර්ණයෙන්ම මලියදේව ඉනිම තුල ඔහු තමයි ඔවුන් සිර කර තබමින් කඩු ලබා ගත්තේ. පන්දුවර 22යි, පන්දු 4යි, ලකුණු 77යි, කඩලු 8කට. ඒ වගේම අයේෂ් ඉතා අගන සහයක් ලබා දුන්නා. කඩලු 2ක් ලබා ගත්තා. පන්දුවර 12ක් ක්‍රියාත්මක කරමින් ලකුණු 37කට. ඔවුන්ගේ කඩලු දැවියාම් තුලදී සමදතා පිළිබඳව කතා කරන්න තරම් නෑ. විශේෂයෙන් නිරන්තර කඩලු වැටීම් සිදු වුණා. ඒ තමයි ප්‍රබලම පාඩු බවට පත් වුණේ. පන්දු යැවීමේදී අතිරේක ලකුණු ලබා දීමේදී අතිරේක ලකුණු 17ක් ලබා දී තිබෙනවා. ඊට නිපන්දු 10ක් එකතු වී තිබෙනවා. ලකුණු 216ක් පමණයි මලියදේව කණ්ඩායමට ලබා දුන්නේ ආනන්ද පන්දු යවන්නන් විසින්. ලකුණු 28දී කඩලු දෙකක් බිඳ වැටුණා. ඉන් අනතුරුව ලකුණු 103දී ළඟ කඩලු දෙකක් බිඳ වැටුණා. අය ඔවුන්ට විශාල පීඩනයක් බවට පත් වුණා. ශක්ති උදාර මේ තරගයේ පුරාවට කැපී පෙනෙන දස්කම් දැකුවා පන්දු යැවීමෙන්. ඔහු මේ තරගයේ පුරාවට කඩලු 11ක් දවා ගත්තා. මේ මලියදේව හිනිමේ නැත්තම් අද දිනයේ තුන්වන තරග කාල සමයේ විශේෂ අවස්ථා. ගයන වීරසිංහ, ඒ වගේම චමත් හෙට්ටිආරච්චි 6 වන කඩුල්ල වෙනුවෙන් යම් සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. ලකුණු 53ක සම්බන්ධතාවයක්. එය තමයි මලියදේව ඉනිමේ හොඳම සම්බන්ධතාවය මේ ඉනිම දෙක පුරාවටම. ශක්ති උදාර මලියදේව දෙවනින් මේ කඩලු 8ක් දවා ගැනීමට සමත් වුණා. මේ ඔහුගේ පන්දු යැවීමේ ඔහුට එරෙහිව චාරුක හේරත් දැවී ගිය ආකාරය. ඉන් අනතුරුව කලින්දු රන්මල් සහ චමත් හෙට්ටිආරච්චි යම් සම්බන්ධතාවයක් ගොඩනැංවුවා මලියදේව දෙවන ඉනිම වෙනුවෙන්. කලින්දු රන්මල් ලකුණු 18ක් ලබා ගත්ත. 4 පහරක් සහ 6 පහරක් එල්ල කරමින් මේ චාරුක හේරත්. ඉන් අනතුරුව සකිඳු විජේරත්න සහ හසිඳු රුවන්පුර
අවසන් කඩුල්ල වෙනුවෙන් සමබරතාවය ගොඩනැංවුවේ. මේ හසිඳු රුවන්පුරගේ 4 පහර. ඉන් අනතුරුව සකිඳු විජේරත්න ඔහු 4 පහර 2ක් එල්ල කරා අයේ ශෂිමාට එරෙහිව. මේ අවසන් කඩුල්ලේ දෙවියම සහ ආනන්ද විද්‍යාලයේ ජයග්‍රහණය තහවුරු කළ පන්දුව. ඒ කඩුල්ල ශක්ති උදාර විසින් දවාගත්තේ ඔහුට ඔහුගේ ක්‍රීඩා දිවිය අමතක නොවන තරගයක් ඔහු අද අවසන් කළා. මේ තරගයේ තරග සාරාංශය ආනන්ද විද්‍යාලයේ කාසිවාසී ජයග්‍රහණය කරමින් ලකුණු 175ක් ලබා ගත්තා. හංස ජයසිංහ ලකුණු 55යි, සකිඳු විජේරත්න කඩලු 5ක් දවා ගත්තා. ඉන් අනතුරුව මලියදේවය ඔවුන්ගේ පළවෙනිම සඳහා ලකුණු 78ක් පමණයි ලබා ගත්තේ. ටෙහාන් පෙරේරා වමත් වේග පන්දු යවන්න කඩලු 5ක් දවා ගත්තා. චාරුක ලකුණු 22කට දැවී ගියා. ආනන්ද පිළිතුරු ආනන්ද දෙවන ඉනිම ලකුණු 272යි කඩලු 2යි. ඔවුන් ඉනිම අත්හිට වූවා. ලකුණු 370ක ඉලක්කයක් පසු තමයි හඹා ගියේ කුරුණෑගල මලියදේව විද්‍යාලය. ඉතින් ඔවුන්ට ලකුණු 216කට ඔවුන්ගේ ඉනිම නිමා කරගන්නට සිදු වුණා. ශක්ති උදාර මේ තරගයේ කැපිපෙනෙන දස්කම් දැක්වුවා කඩලු 11ක් දවාගෙන. ඒ වගේම නෙත්ම කරුණරත්න ලකුණු 102ක් ලබා ගත්තා. නොදෙවි ආනන්ද විද්‍යාලය ලකුණු 153කින් තරගය ජයග්‍රහණය කළා. පළමු මිනිම ලකුණු අඩුවෙන් ලබා ගැනීම තමයි සෑහෙන ප්‍රශ්න වත් උනේ. මේ පළමු සහ දෙවන දිනේදී සම්පූර්ණ ගෞරවවත් කරගත් ආකාරය ආනන්ද විද්‍යාලය තමයි මෙහි පූර්ණ ගෞරවවත් කරගත්තේ බොහෝ අවස්ථාවලදී. එක් අවස්ථාවක් හැරෙන්නට. ඉතින් මේ තරගයේ සම්පූර්ණයෙන්ම ඔවුන් උදෑසන කාල වකවානුවේ සිට ඊයේ දිනේදී ඔවුන් තමන්ගේ අනසකට ලක් කරමින් ක්‍රීඩා කළා. නමුත් මා කියන්නේ මලියදේව ඉනිම පළමු ඉනිම ලකුණු 78කට සීමා වීම තමයි මේ තරගයේ ඔවුන් පසුපසට ඇද දවන්නට සිදු ප්‍රධාන කාර්යය බවට පත් වුණේ. වගේම කමිල මේ තරගයේදී අපිට පිතිකරුවන්ගේ දස්කම්, දඟපන්දුවන්නන්ගේ දස්කම්, වේගපන්දුවන්නන්ගේ දස්කම්, මේ සියලුම ආකාරයේ දස්කම් අපිට දැක බලා ගන්නට හැකියාව ලැබුණා මේ දින දෙක පුරාට. ඒ විශේෂත්වය. ඒ වගේම සචින් කියන්නට අවශ්‍ය මේ තරගයේ විදුහල් දෙකේම ක්‍රීඩකයන් ක්‍රීඩා කරපු විදිය, මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ජීවගුණය ආරක්ෂා කරමින් ක්‍රීඩා කරපු විදිය, මේ ඔබ පවසන්න සාන්ත තෝමස් විද්‍යාලය සහ ආනන්ද විද්‍යාලය අතර තරගයේ. ඔව් අපි දැන් මේ තරගයේ සජීව විකාශය අවසන් කරන්න තමයි සූදානම් වන්නේ. ඊට පෙර අපි ඊළඟ සතියේදී මේ ගල්කිස්ස සාන්ත තෝමස් විද්‍යාලය සහ කොළඹ නාලන්ද විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගය සජීව රැගෙන එන්නට සූදානම්ෙන් සිටිනවා. ඒ තරගය මැයි මාස 13 14 නැත්නම් එළඹෙන සිකුරාදා සහ සෙනසුරාදා දෙදින පුරාවට ගල්කිස්ස සාන්ත තෝමස් ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතයි. ඒ තරගයත් papare.com තුලින් සජීවීව ඔබ වෙතට රැගෙනීමට papare.com අපේ කණ්ඩායම සූදානම්ෙන් සිටිනවා. සචින් අපි කතා කරමු සිටිදී අවසන් කරමු. විශේෂයෙන් මේ පාසල් දෙකම මේ දෙදිනම ක්‍රීඩා කරපු ආකාරය තා සහෝදරත්වයෙන් ක්‍රීඩා කළා. ඔවුන් මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ජීවගුණය රැකගනිමින් මේ නීති රීති වලට යටත් වෙමින් ඉතාම හොඳින් ක්‍රීඩා කරා. ඒ තමයි අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ අවසානයේදී අපේ දකින චමත්කාරය. ඒ වගේම තරගයේ සම්පූර්ණ විනිශ්චයකරුවන් කටයුතු කරපු ආකාරය, උන් තරගය පාලනය කළ ආකාරය ඉතාම වැදගත් ආකාරයෙන් සියයට සිදු වුණා. ඒ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ අවසාන බලාපොරොත්තුව. ඒ නිසා අපි ඉතාම හොඳ තරගයක අවසානයේ සටහන් කරගත්තා. ඉතාම විශිෂ්ට තරගයක්. හොඳයි. ඒ සහෝදරත්වයේ ජය පරාජය විඳ දරා ගැනීම මේ සියලු කාරණා මැද අපි මේ සජීව විකාශය දැන් අවසන් කරන්නයි සූදානම් වන්නේ. හොඳ තරගයක්, ප්‍රතිඵලයක් ලැබුණු තරගයක් කොළඹ ආනන්ද ක්‍රීඩාංගණයේ සිට අප දැන් සමුගන්නයි සූදානම් වන්නේ. නැවතත් හමු වීමේ බලාපොරොත්තු ඇතිව ඔබට ජයග්‍රහී දිනයක් ප්‍රාර්ථනා කරමි. There's dirt on my hands, strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. They sing on a sleepless night. Try to catch me howling at the moon.